පිවිරුවෙකු මෙන් සවි බල පෙන්වයි මෙන් මෙන් power tool men power tool වැටෙත් ගොඩ අපිත් ගොඩ We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Immerich, experience the world. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed, wherever you may be. Weren't we supposed to go to the bank today? Maggi Papare Spicy Chicken Flavor Noodles. Niyama spicy gatiyai chicken rasayai. Spicy wenasata set wenna. Nestle, good food, good life. Maggi Papare Spicy Chicken Flavor Noodles. Niyama spicy gatiyai chicken rasayai. Spicy wenasata set wenna. Nestle, good food, good life. Butter uturana naan epa EGB නැතුව එපා කර ගාන barbecue එපා EGB නැතුව එපා pepperoni pizza එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා අයිබෝවන් සුබෝදෑසනක් ක්‍රීඩාලවල ඔබ සියලු දෙනාට මහනුවර කිංස් වුඩ් විද්‍යාලය සහ මහනුවර ධර්මරාජ විද්‍යාලය අතර පැවැත්වෙන 116 වන කඳවුරට සුළුවිත සංග්‍රාමයේ
දෙවෙනි දිනේ ආදාය. ඉතින් ඊයේ දවස පුරාවට මහනුවර ධර්මරාජ විද්‍යාලය සහ කිංස්ෆෝඩ් විද්‍යාලය අතර පැවැත්වෙන 116 වන කන්ද උඩරට සුලෝහිත සංග්‍රාමයේ පළමු දිනේ සියලු තොරතුරු ඔබද සමාජ ජාල මාධ්‍ය ඔස්සේ සජීවීකරණය කළා. ඉතින් ඒ වගේම අද දවස පුරාවටත් අද දිනේ සිදුවන සියලුම තොරතුරු සජීවීකරණය කරන්නට අපි සූදානම්. ඉතින් අද මා සමගින් මේ අවස්ථාවේදී විස්තර කතාවේ සමග එකතු වෙනවා මහනුවර ධර්මරාජ විද්‍යාලයේ දේශිත ගමගේ. අයබෝවන් යසන්තිත්. ඉතින් ඊයේ දිනේ පිළිබඳ කෙටි හැඳින්වීමක් කෙටි මතක් කිරීමක් කරනවා නම් ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායම නායක තිසරුවනි නායක ඒ වගේම කිංස්ෆෝඩ් විද්‍යාලයේ කණ්ඩායම නායක අමේෂ් රූපසිංහ ඊයේ දිනේ දෙකාසේ වාසී උරගා බැලුවා. එයින් ජයග්‍රහණය කළේ මහනුවර කිංස්ෆෝඩ් විද්‍යාලය. ඉතින් ඔවුන් කාසේ වාසී ජයග්‍රහණය කර ඔවුන් මුලින්ම තරගයට පන්දු පිටිකරණය ඒදීමට ධර්මරාජ විද්‍යාලයට ආරාධනා කරනවා. ඉතින් ඒ පිළිබඳව ඒ ලබාගත් තීරණය පිළිබඳව ඔබට දැනෙන අදහස මොනවද? ඔව් යශන්තිත්. අමේෂ් රූපසිංහ විසින් ධර්මරාජ විද්‍යාලයට මුලින්ම පිටිකරණය සඳහා පැමිණීමේ අවස්ථාව ලබා දුන්නා. ඉතින් අමේෂ් රූපසිංහ ලබාගත් තීරණය අමේෂ් රූපසිංහ ගත් තීරණය නිවැරදි තීරණයක් විදිහට සලකන්න පුළුවන්. මොකද තනතිරුවට පෙර දිනේ ඇති වූ වර්ෂාවත් සමග ක්‍රීඩාංගණයේ සහ තනතිරුවේ යම් තෙතමනක් අපිට දැක ගන්නට පුළුවන් වුණා. ඒත් සමග කිංස්ෆෝඩ් විද්‍යාලය ප්‍රථමයෙන් පන්දුවට පහර තිබේ වාරය ධර්මරාජ විද්‍යාලයට ලබා දුන්නා. ඒත් සමගින් කිංස්ෆෝඩ් විද්‍යාලයේ පන්දු යවන්නට හැකි වුණා. ධර්මරාජ විද්‍යාලයේ ලකුණු 114ක් තුළ ධර්මරාජ විද්‍යාලයේ සියලු පිටිකරුවන් දවා ගන්න. ඒ වගේම කිංස්ෆෝඩ් විද්‍යාලයේ දින අවසානයේ ලකුණු 18ක ධර්මරාජ විද්‍යාලයේ පළමුවෙනි ඉනිමට වඩා වැඩි ලකුණු සංඛ්‍යාවක් තමන්ගේ පළමුවෙනි තුළ ලබා ගැනීමේ හැකියාවත් කිංස්ෆෝඩ් විද්‍යාලයට හැකි වුණා. ඉතින් සමස්තයක් විදිහට අමේෂ් රූපසිංහ ගත් තීරණය අපිට සාධාරණීකරණය කරන්න පුළුවන්. තමත් හොඳ තීරණයක් අමේෂ් රූපසිංහ. ඔව් ඉතින් ඒ වගේම ඊයේ දිනේ තුලදී කඩලු 20ක් බින්ද හැරුණා මේ පළමු දිනේ තුලදී ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායම 114කට සීමා කරා තමයි පළමුවෙනිම. ඒ වගේම කිංස්ෆෝඩ් විද්‍යාලයේ පළමුවෙනි ලකුණු 132කට සීමා වුණා. ඉතින් ඒ ආකාරයෙන් තමයි ඊයේ දිනේදී තරගාවලියේ කටයුතු දිග හැරුණේ. ඒ වගේම ඊයේ දිනේදී තෙවන ධර්මරාජ විද්‍යාලයේ දෙවෙනි ඉනිමේ කටයුතු ආරම්භ වුණා. ඔව් යසන්ජිත්. ඊයේ දිනේ තුල ධර්මරාජ විද්‍යාලය වගේම කිංස්ෆෝඩ් විද්‍යාලයේ කඩලු 20ක් දැවියන ආකාරයක දැක්කා. ඒ කඩලු 20 අතරින් කඩලු 13ක් දගපන්දු යවන්නන්ට හිමි වෙද්දී තවත් කඩලු 4ක් වේග පන්දු යවන්නන්ටත් තවත් කඩලු 3ක් අවාසනාවන්ත ලෙස දුවද්දී දැවියම් වලට ලක් වුණා. ධර්මරාජ ඉනිමේ දුවද්දී දැවියම් එකක් සහ කිංස්ෆෝඩ් ඉනිමේ දුවද්දී දැවියම් දෙකක් වාර්තා වුණා. ඉතින් සමස්තයක් විදිහට අපි දැක්කා පුරුදු පෙරේරා සහ අමේෂ් රූපසිංහ දකුණ පිට දග පන්දු යවන්න ඔවුන් අතරේ කඩලු 7ක් ඔවුන්ගේ පන්දු යැවීම තුළින් බිඳ වැටෙන ආකාරයක් අපි දැක්කා. ඒ වගේම සමස්තයක් විදිහට අපිට පවසන්න පුළුවන් දිනේ බිඳ වැටෙන කඩලු සංඛ්‍යාවත් සමගින් දග පන්දු යවන්නට ඉතාමත් උචිත තනතිරුවක් මේ අවස්ථාව වන විට පල්ලකෙලි ජාත්‍යන්තර ක්‍රීඩාංගණය තුල තිබෙන ආකාරය. ඒ වගේම අද දිනේ තුල තීරණයක් ලැබිය හැකි සුලෝහිත සංග්‍රාමයක් අපිට මෙවර 116 වෙනි සුලෝහිත සංග්‍රාමයේදී දැක් ගන්නට පුළුවන් වෙයි කියලා අපිට බලාපොරොත්තු තබා ගන්නට පුළුවන්. මේ අවස්ථාවේදී අපිට දිස්සන ධර්මරාජයේ මේ කඩලු බෙදෙහෙලි ගිය ආකාරය. ඉතින් ඒ පිළිබඳව අපි සඳහන් කරනවා නම් ධර්මරාජ විද්‍යාලයේ පළවෙනි කඩලු විදිහට දැවිගේ පුරුදු පෙරේරා කඩලු මුවා කිරීම වරදකට හසු කරගත් අමේෂ් රූපසිංහ නායකයා කිංස්ෆෝඩ් විද්‍යාලයේ කෙනෙකුල පිළියංග ධර්මරාජ විද්‍යාලයේ 4 වන කඩුල්ලේ සෝනන්ජිද සීලා දවා ගත්තා. ඊටමත් හොඳ පන්දු යැවීමක් නිරත වුණා කෙනෙකුල පිළියංග නාවක ක්‍රීඩකයා. අපිට පෙනෙන්නේ 7 වන තමත් හොඳ පන්දු යැවීමක නිරත වුණා අබ්දුල් හකම්. වගේම කෙනෙකුල පිළියංග නාවක ක්‍රීඩක අපිට පෙනෙනවා ඇති ඉස්තම් දුවද්දී දැවියාමකට හසු කරගත් ආකාරය කෙනෙකුල පිළියංග. කිංස්ෆෝඩ් විද්‍යාලයෙන් පිහිවුණු ඊටමත් දක්ෂ පන්දු යවන්නේ left arm orthodox පන්දු යවන්නා දිනේ තුල කඩලු 3ක් බෙදවන්නට හැකුණා ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායමේ. ඔය පුරුපණ මගින් පෙරෙන ඇති ධර්මරාජ විද්‍යාලයේ පිටිකරුවන්ට ඔහු එල්ල කළ පීඩනය මැද ධර්මරාජ විද්‍යාලයේ පිටිකරුවන් තිදෙනෙකු දවාගෙනට හොකවනවා. අබ්දුල් හකම් දිනේ අවසාන කඩුව ලෙස කලන හේරත්ගේ කඩුව දවාගත් ආකාරය අවසාන පුනරුපණ විදිහට දැක්ගත්තේ. ඒ අනුව ධර්මරාජ විද්‍යාලය පළමුවෙනිම ලකුණු 114ක සීමා කරනවා කිංස්ෆෝඩ් විද්‍යාලය පන්දු යවන්නත්. ඒ වගේම කිංස්ෆෝඩ් විද්‍යාලය වෙනුවෙන් කෙළුණු පිළියංග මෙවර පළමු වසරේ ක්‍රීඩකයෙක් ලෙස එක්වන ක්‍රීඩකයා කඩලු 3ක් දවා ගැනීමට සමත් වුණා. ඒ වගේම නායක අමේෂ් රූපසිංහ කඩලු 3ක් දවා ගත්තා. ඒ වගේම වේග පන්දු යවන ක්‍රීඩක අබ්දුල් හකම් කඩලු 3ක් දවා ගැනීමට සමත් වුණා. ඒ වගේම දැන් අපිට තීරණය දිස් වෙනවා. කිංස්ෆෝඩ් විද්‍යාලයේ පළමුවෙනිම කඩලු බෙද හැරුණු ආකාරය. කිංස්ෆෝඩ් විද්‍යාලයේ පළමු කඩුව ලෙස දැවි ගිය ආදිල් ෂෙරීෆ් දෙවැනි කඩුවේ නිශාන් පද්මසේකර දුවද්දී දැවියාමකට හසු වුණා. තෙවන කඩුල තේනුක දිසානායක පුරුදු පෙරේරා විසින් කඩුල්ල මුවා කිරීම වරදකට හසු කරගත්තා. හතරවන කඩුල්ල නිසදු නිකේෂල එයත් කඩුල්ල මුවා කිරීම වරදකට හසු කරගත්තා. පස්වන කඩුල්ල විදිහට කවිජ ගමගේ කෙලින්ම පන්දුව කඩුල්ලේ දැවී යාමකට හසු කරගත්තා පුරුදු පෙරේරා.
පුරුදු පෙරේරා ඉතාමත් හොඳ පන්දු යෑමක නිරත වුණා ඊයේ දිනේ පුරාවට. ඔහු අතින් කඩලු 4ක් කිංසුට් විද්‍යාලයේ කඩලු 4ක් බෙදමන්නට පුරුදු පෙරේරා හැකි වුණා. ඒ වගේම කිංසුට් විද්‍යාලයේ ඉනිමේදී ඊයේ දිනේ 7 වන කඩලු ලෙස දැවී ගිය දුවද්දී දැවියාම යම් මතභේදාත්මක තත්ත්වයක් නිර්මාණය කර දුවද්දී දැවියාමක් විදිහට අඳුන්වන්නට පුළුවන්. ඔබට පෙනෙන පුරුදු පෙරේරාගේ පන්දු මත කවිදු වනහර රැකගත්තේ උඩ පන්දුව. ඒ වගේම තිස්සරු වන්නායක කිංසුට් විද්‍යාලයේ අවසාන කඩුල්ල ලෙස කෙරුළ පිළිහංග දවාගත් ආකාරයේ අවසාන පුනරුපෙන් ඔබ ආකාරයෙන් දුටුවේ. ඒ වගේම කිංසුට් විද්‍යාලයේ ඉනිම ගැන මතක් කරනවා නම් අමේෂ් රූපසිංහ කණ්ඩායම් නායකයා තමත් විචිත්‍රවත් ආකාරයේ පිටිහරඹයක නිරත වුණා ඊයේ දවසේ. ඔය සංජිත අමේෂ් රූපසිංහ ඉනිම අපේ අගය කළ යුතු ඉනිමක් කිංසුට් විද්‍යාලයේ වෙනුවෙන් සාර්ථක වන්නට හැකි වූ එකම පිටිකරුවා විදියට ඒ වගේම ඊයේ දිනේ තුල අර්ධ ශතකයක් වාර්තා කළ එකම පිටිකරු විදියට අමේෂ් රූපසිංහ හඳුන්වන්නට පුළුවන්. අමේෂ් රූපසිංහ නොදැවී ලකුණු 67ක් ලබා ගැනීමට සමත් වුණා 116 වෙනි සුලෝහිත සංග්‍රාමය තුල. අමේෂ් රූපසිංහ ඉනිම ගැන සඳහන් කරද්දී බිඳ වැටුණු කිංසුට් ඉනිම ඉතාමත් ශක්තිමත් ආකාරයෙන් 132ක් වගේ ලකුණු සංඛ්‍යාවට මෙහෙයවන්නට ඔහුගේ ඉවසිලිවන්ත ඉනිමට හැකි වුණා. ඊටමත් ඉවසිලිවන්ත ක්‍රීඩා කර ස්ථානෝචිත ඉනිමක් විදියට අමේෂ් රූපසිංහ ඉනිමවට හඳුන්වන්නට පුළුවන්. අමේෂ් රූපසිංහ පිටේට වගේම පන්දු වෙනුත් කඩලු 3ක් කිංසුට් විද්‍යාලයේ වෙනුවෙන් දර්වාජ විද්‍යාලයේ කඩලු 3ක් බෙදමන්නට අමේෂ් රූපසිංහට හැකි වුණා. ඔව්. ඉතින් මේ විදිහට ධර්මරාජ්‍ය විද්‍යාලයේ පන්දු යවන්න ඊයේ දිනේදී කිංසුට් විද්‍යාලයේ පළමුවෙනිමත් ලකුණු 32කට සීමා කරනවා. ඊට පස්සේ ධර්මරාජ්‍ය විද්‍යාලයේ දෙවෙනි නිමත් ආරම්භ වෙනවා ඊයේ දිනේදී. ඔය සජිත් ධර්මරාජ්‍ය විද්‍යාලයේ පන්දු යවන්න අපි විශේෂයෙන්ම අගය කරන්න ඕනේ. මොකද කිංසුට් විද්‍යාලයේ පන්දු යවන්නගේ ආගමශීලී පන්දු යවීම හැමේ ධර්මරාජ්‍ය විද්‍යාලයේ පිටිකරුවන් ලකුණු 114ක් වගේ තමත් පොඩි ලකුණු සංඛ්‍යාවට දැවී ගියාට පස්සේ ධර්මරාජ්‍ය විද්‍යාලයේ පන්දු යවන්න ඉතාමත් හොඳ ආක්‍රමණයක් නැවතත් තරගයේ වාසිය තමා වෙත යොමු කර ගැනීම සඳහා ඉතාමත් හොඳ උත්සාහයක නිරත වුණා. අපි දැක්කා කිංසුට් ඉනිමේ මුල් භාගයේදී 25ට කඩලු 5ක් ලෙස දක්වන අවස්ථාවක් තිබුණා. කෙසේ වෙතත් අබ්දුල් හකම් සමගින් රැකුණු අමේෂ් රූපසිංහ ලකුණු 50ක් ඉක්ම වූ සමතතාවයක් ගොඩනැගුවා 6 වන කඩුල්ල වෙනුවෙන්. අවසානයේ කිංසුට් විද්‍යාලයේ ධර්මරාජ විද්‍යාලයට වඩා ලකුණු 18ක් ඉදිරියෙන් සිටමින් තම පළමුවෙනිම අවසානයේ සනිටුවන් වුණා. ඒත් සමගින්ම දිනේ අවසාන මොහොතේ ධර්මරාජ විද්‍යාලයේ දෙවන ඉනිමත් ආරම්භ වුණා. ධර්මරාජ විද්‍යාලයේ දෙවන ඉනිම වෙනුවෙන් පිටේ එක්ුණා ඔනන්ජිත් සිල්වා. සමවෙන්න අරෝෂ මහගෙදර සමගින් කවිදු මනහර ධර්මරාජ විද්‍යාලයේ දෙවන ඉනිමෙන් ආරම්භක පිටිකරුවන් විදිහට ධර්මරාජ විද්‍යාලයේ දෙවන ඉනිම වෙනුවෙන් එකතු වුණා. ඒ වගේම දේශිත ඊයේ දිනේ කිංසුට් විද්‍යාලයේ පළමු ඉනිමේ එක්තරා විශේෂ කඩුල්ලක් අපිට දැක ගන්න ලැබුණා. 7 වෙනි කඩුල්ල දැවී ගියේ තමත් කතා බහට ලක්ුණු මුළු ක්‍රීඩා පිටම උද්‍යෝගයෙන් ඒ වගේම කලබලකාරී තත්යකට පත් වුණු කඩුල්ලක් ලෙස හඳුන්වා දෙන්නට පුළුවන්. ඔය සංජීත් අපි දැක්ක මේ කඩුල්ල පිළිබඳ කිංසුට් පාර්ශ්වයේ වෙන්ම ධර්මරාජ පාර්ශ්වයේදී විවිධ මතභේදාත්මක අදහස් මතුවන ආකාරයක් ඔබට පෙනෙනවා ඇති පුනරුපණයෙන් එම පුනරූපණය හතරේ සීමාව වස්සලේදී පන්දුව රැකගත්ත කියලා පිරිසක් සඳහන් කරනවා. ඒ වගේම පිරිසක් සඳහන් කරනවා එම පන්දුව හතරේ සීමාව පසු කර හතරේ පහරක් බවට අදහස් පළ කරන පිරිසකුත් ඉන්නවා. කෙසේ වෙතත් විනිසුරු තීරණය බවට පත්වුවේ එය දුවද්දී දැවී යාමක් බවට කිංසුට් පාර්ශ්වයේ වෙන්ම ධර්මරාජ පාර්ශ්වයේදී විවිධ මතභේදාත්මක සිද්ධීන් අදහස් ඒ පිළිබඳ ගොඩ නැගුණා. කෙසේ වෙතත් ක්‍රිකට් තරගයක අපි විනිසුරු තීරණයට ගරු කරන්න සිද්ධ වෙනවා. යම් සිද්ධීන් වෙන්න පුළුවන්. ඒ සිද්ධිය ඉතාමත් මතභේදාත්මක තත්ත්වයකට තුඩුදුන් සිද්ධියක් විදිහට අපි නම් කරන්න පුළුවන්. කෙසේතත් ක්‍රිකට් ක්‍රීඩාව ඇතුලේ ඔය වගේ සිද්ධිත් අපිට දැක ගන්නට පුළුවන්. මොකද මේක සුලෝහිත සංග්‍රාමය තුල අපිට තුන්වෙනි මිනිස්සුරුවරයෙකුගේ තීරණ සලකා බැලීමේ අවස්ථාවක් අපිට උදා කරගන්න බැරි වුණා. එහෙම අවස්ථාවක් තිබ්බනම් සමහරක් විට කිංසුට් පාර්ශ්වය විසින් සඳහන් කළ එම කාරණා සත්‍යද කියන කාරණාව බලන්න තිබ්බා. සමහරක් විට එය නොදැවී යාමක් විදිහට ලකුණු කරන්නත් තිබ්බා. ඔබට මේ නැවතත් දිස්වන්නේ ඒ දෙවිගේ කඩුල්ල විදිහට මිනිසුරුවරුන් විසින් සටහන් කළ කඩුල්ලේ පුනරූපණ දර්ශන. හතරේ සීමාව අසලදී තමයි පන්දුව රැකගන්නේ. හරියටම හතරේ සීමාව ස්පර්ශ වුණාද නැත්නම් කලින් රැකගත්තද කියන කාරණාව විනිසුරුවරයටත් ඉතාමත් තීරණය කර ගැනීමට අපහසු තත්ත්වයක් ඒ අවස්ථාවේ නිර්මාණය වෙන්නේ නැති. විනිසුරුවරයා ඒ අවස්ථාවේදී ඔහුගේ තීරණය ප්‍රකාශයටපත් කරන්නේ නැති. විනිසුරුවරයා තීරණයට අපිට අභියෝගයක් කරන්න අවකාශයක් නැහැ. ඉතින් කෙසේ වෙතත් ඒ සිද්ධිය ඒ ආකාරයෙන් වුණා. ඉතින් ඒ ආකාරයෙන් තමයි ඊයේ දවසේ තත්ත්වය. අපි කෙටි විරාමයකට යමු. නැවත හමුවෙමු. යෝධ බලති විරුවෙකුමෙන් සවි බල පෙන් වයිමෙන් මෙන් power tool මෙන් power tool වැඩෙත් ගොඩ අපිත් ගොඩ.
search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Immerich. Experience the world. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed, wherever you may be. Weren't we supposed to go to the bank today? මේ පාර 2019 මේ ජෝග්‍රේ පේපර් එකේ දෙවනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද ඒ හැම දෙයක්ම අපි බලන්න ඕනේ. ප්‍රධාන වශයෙන්ම අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථාන වලට ජලය ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබුණොත් ඒ 120 අර සිද්ධාන්තම ලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහුවෙලා එක වෙන්නේ. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. ඔබ නැවතත් එකතු වන්නේ කන්දුරට මහනුවර ධර්මරාජ විද්‍යාලය සහ කේසර විද්‍යාලය අතර පැවැත්වෙන 116 වන සුලෝහිත සංග්‍රාමයේ දෙවන දිනේ සජීවී කාශ්‍යය සමගින්. ඉතින් ඊයේ කිංස්වුඩ් ඉනිම පිළිබඳ කතා කරනවා නම් අපි නැවතත් මතක් කළ යුතු කාරණයක් විදිහට මම සලකනවා. ඊයේ දිනේදී පන්දුවාර 95ක් මේ ක්‍රීඩාංගණය තුල ක්‍රියාත්මක වුණා. ඒ අතරින් දක්ෂ පිටිහැරමක නිරත වුණා අමේෂ් රූපසිංහ කිංස්වුඩ් මහතා කේසර විද්‍යාලයේ ප්‍රථම ඉනිම වෙනුවෙන් ලකුණු 67ක් නොදෙවිලා ඔහු රැස් කරගන්නට සමත් වුණා. ඔය සංජිත් ආමේෂ් රූපසිංහගේ එම ක්‍රියාත්මක වන්නේ කිංස්වුඩ් විද්‍යාලයේ ප්‍රථම කඩළු 5 ලකුණු 25ක් වගේ ඉතාමත් කුඩා ලකුණු සංඛ්‍යාවකින් දෙවී ගිය පසු ඉතින් ආමේෂ් රූපසිංහ නායකත්වයේ වගකීම ඉටු කරගෙනමින් ලකුණු 67ක් තමන්ගේ ඉනිම තුළ වාර්තා කරන්න සමත් වෙනවා. එයත් වාර්තා වන්නේ නොදෙවුණු ඉනිමක් විදිහට ආමේෂ් රූපසිංහගේ ඉනිම ගැන සඳහන් කරද්දී ඔබට දැන් පොළොට උපන පෙනෙනවා ඇති. ධර්මරාජ විද්‍යාලයේ පන්දු වන්නන්ගේ යොමු පීඩනයේ හමුවේ තවත් හොඳින් තමන්ගේ පන්දු පිටිය තුළ පන්දු ස්ථානගත කිරීම තවත් මැනවින් තමන්ගේ අර්ධ ශතකයේ වාර්තා කරා. මේ තමයි පිටිකරුවකින් විය යුත්තේ කණ්ඩෝදරා සුලෝහිත සංග්‍රාමයක ඔහුගේ අර්ධ ශතකය නිසාම කිංස්වුඩ් විද්‍යාලයට ජයග්‍රහණය කිරීමටත් යම්
යම් හැකියාවකුත් යම් ශක්්‍යතාවකුත් නිර්මාණය වී ඇති ආකාරයෙන් දැක ගන්නට පුළුවන් අගය කළ යුතුයි නායකයෙක් විදිහට අමේෂ් රූපසිංහ ගැන. ඔව්. ඉතින් ඊයේ දිනේ පිළිබඳ ඒ වගේ විශේෂ සිදුවීම් කිහිපයක් අපිට දකින්න ලැබුණා අමේෂ් රූපසිංහ. ඊයේ දිනේදී ක්‍රීඩා කරපු පිතිකරුවන් අතරින් හොඳම ලකුණු ලබා ගැනීමක් සිදු කරපු ක්‍රීඩකයා විදිහට අපිට හඳුන්වා දෙන්නත් පුළුවන්. ඔය සංජිත අමේෂ් රූපසිංහ මේ විදිහට ලකුණු ලබා ගත්තී කඩලු 3ක් දවා ගැනීමට ඌට හැකි වුණා. ඒ වගේම ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් පුලිදු පෙරේරා කඩලු 4ක් දවා ගත්තා. ඔහුගේ පන්දු යැවීමත් අපි අගය කළ යුතු පන්දු යැවීමක්. ඔව්. ඉතින් අද දවසේදී 116 වෙනි සුළුහිත සංග්‍රාමයේ දෙවන දිනය ඔබ වෙත සජීවීකරණය කරන්නට සියලු කටයුතු සූදානම්. ප්‍රථමයෙන් මතක් කරන්නම් ඔබට අප 116 වෙනි සුළුහිත සංග්‍රාමයේ සජීවී විකාශය සමග සම්බන්ධ විය හැකි ආකාර POTV නාලිකා අංක 120 Event TV Plus නාලිකාව ඔස්සේ ඒ වගේම Team Batsman YouTube නාලිකාව ඔස්සේ batsman.com නිල Facebook පිටුව ඔස්සේ ඒ වගේම TV Kids YouTube නාලිකාව ඔස්සේ සහ thepapare.com YouTube නාලිකාව ඔස්සේ ඔබට සජීවීව 116 වෙනි කන්ද උඩරට සුළුහිත සංග්‍රාමයේ සජීව විකාශය සමගින් එක්වන්නට හැකියාව තිබෙනවා. ඉතින් දේශික අද දවසේ ක්‍රියාත්මක වෙන්න යන්නේ 116 වෙනි සුළුහිත සංග්‍රාමයේ දෙවන දිනේ. පෙර වසරවලට සාපේක්ෂව ගත්තම මේ වර්ෂයේදී තරගයේ තීරණයක් ඇති වෙනවා. ඔය සංජිත් කන්දුරට සුළුහිත සංග්‍රාමයේදී 2015 වර්ෂයේදී ධර්මරාජ විද්‍යාලයේ ජයග්‍රහණය කරාට පසුව කිසිව ජයග්‍රහණයක් දෙපළට වාර්තා කිරීමේ හැකියාවක් ලැබුණේ නැහැ. ජය පෙරදුමක් නැති එහෙම නැත්නම් අපි කියනවා තරගයේ ඩ්‍රෝ වුණා කියලා. ඒ විදිහට තමයි සුළුහිත සංග්‍රාම 6ක් අවසානයේ සනිටුවන් උනේ. නමුත් මෙවර සුළුහිත සංග්‍රාමයේ තීරණයක් ලැබිය හැකි සුළුහිත සංග්‍රාමයක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. මොකද ප්‍රථම දිනේදී ධර්මරාජ විද්‍යාලයෙන්ම කිංසුට් විද්‍යාලයේ සියලු කඩලුම් දැවී යනවා. කඩලු 20ක් දැවී ගිය තනතිරයක බොහෝ විට දෙවන දිනේ තුරත් කඩලු 20ක් දැවී යාමේ ඉහළ සම්භාවිතාවක් තියෙනවා. ඒ වගේම පෙරේදා දිනේදී NSL තරගාවලියේ කොළඹ සහ නුවර අතර තරගයේ ක්‍රියාත්මක වුණා. ඉතින් කොළඹ නුවර තරගයේ බලපෑමත් එක්ක තනතිරය තුල කඩතුළු අපිට දැක ගන්නට පුළුවන්. ඒ වගේම ඊයේ දිනේ පන්දුවාර 95ක් ක්‍රීඩා කරා. එක් දින ඇතුලේ ඉතාමත් විශාල පන්දුවාර ගණනාවක්. එම පන්දුවාර ගණනක් සමග අද දිනේ තුල විශාල කඩතුළු ප්‍රමාණයක් අපිට තනතිරය තුල දකින්න පුළුවන්. මෙම කඩතුළු ප්‍රමාණය දක පන්දුවන්නට බෙහෙවින්ම උපකාරී සහ බෙහෙවින්ම යෝග්‍ය වන්නට පුළුවන්. අපි දැක්කා ප්‍රථම දිනයේ තුලත් දකුණත් පිටදක පන්දුවන්නන් වෙන පුරුදු පෙරේරා සහ කිංසුට් විද්‍යාලයේ නායක අමේෂ් රූපසිංහ කඩලු 7ක් දවා ගත්තා. ඒ වගේම දක පන්දුවන්න අතරේ කඩලු 13ක් බිරියන ආකාරයක් අපි දැක්කා. සමස්තයක් වශයෙන් 116 වන සුළුහිත සංග්‍රාමයේ බොහෝ විට තීරණයක් ලැබිය හැකි කියලා මට සමවසන්න පුළුවන් යසජි. ඊයේ දිනේ නිමාවද්දී මහනුවර කිංසුට් විද්‍යාලයේ ධර්මරාජ විද්‍යාලයට වඩා ලකුණු 18ක් ඉදිරියෙනුයි තම ඉන්නම නිමා කළේ. ඉතින් ටීවී තෙන්නකෝන් කුසලාන උදෙසා මේ වර්ෂයේදී පාසලක් ලියවේවි කියන බලාපොරොත්තුවක් අපිට මේ වර්ෂයේදී තබාගත හැකියි. අනිවාර්යයෙන්ම සංජීත්. ඉතින් ඒ ආකාරයෙන් තමයි ඊයේ දිනේදී තරගය සිදු වූ ආකාරය. අද දිනේ කාලගුණ තත්ත්වය පිළිබඳව සඳහන් කරනවා නම් අද හොඳ කාලගුණ තත්ත්වයක් ඊයේ වගේම අපිට දකින්න ලැබෙනවා 116 වෙනි සුළුහිත සංග්‍රාමයේ වෙනුවෙන්. ඔය සංජීත් ඊයේ තිබුණු ඉතාමත් පැහැබර කාලගුණයක් සමග අපිට සුළුහිත සංග්‍රාමයේ පළමු දිනය සවස 6 වනතේ ක්‍රීඩා කිරීමේ හැකියාවක් ලැබුණා. මම හිතනවා අද දිනේදී ඉතාමත් හොඳ පැහැබර කාලගුණයක් මේ අවස්ථාවේදී පල්ලකැලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයට තිබෙනවා. ඉතින් අපිට මෙම දිනය තුළ සම්පූර්ණ දිනේ ක්‍රීඩා කිරීමේ හැකියාවක් පවතින ආකාරයක් දැක ගන්නට පුළුවන්. ඔබට පෙනෙනවා ඇති ඉතාමත් නිල්බර අහස් කුසක් පල්ලකැලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයට මේ අවස්ථාවේදී තිබෙන ආකාරය ඉතාමත් පැහැබර කාලගුණයක්. ක්‍රිකට් ක්‍රීඩාවට උචිත කාලගුණයක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ ආකාරයෙන් ඊයේ කෙටි වර්ෂා තත්ත්වයක් ඇති වුණත් ඒ තරගයට බාධාවක් වුණේ නැහැ. ඊයේ පසුරු 6 පමණ වනතුරු තරගයේ ඒකාකාරීව පවත්වාගෙන යන හැකියාව ලැබුණා. පැවති අඳුරුබර ආලෝක තත්ත්වය නිසායි අවසානයේදී තරගය නිමා කරන්න ලැබුණේ. ඉතින් අද ආරම්භ වීමට නිමිතයි ධර්මරාජ විද්‍යාලයේ දෙවන ඉනිමේ තරග කටයුතු. වර්ෂ 1893 දී ආරම්භ වන සුළුහිත සංග්‍රාමය මේ වනට 115 වතාවක් පවත්වා අවසන්. මේ පවත්වන්නේ 116 වෙනි වතාවට. ඉතින් එතමත් දිගු සමධ්‍යාවක් අතීතයේ පටන් මේ වෙනතුරු කිංසුට් ධර්මරාජයේ එතමත් දිගු සහෝදර බැඳීමක් අපේ පාසල් දෙක අතර තිබෙනවා. ඔව් අපේ සුලෝහිත සංග්‍රාමයේ සහෝදරත්වයේ දෙවන වෙන්නේ නීලමහා සංග්‍රාමයට පමණයි. රෝයල් විද්‍යාලය සහ තෝමස් විද්‍යාලය අතර පැවැත්වෙන නීලමහා සංග්‍රාමයට පමණක් දෙවන වෙන සුලෝහිත සංග්‍රාමයක් ධර්මරාජයේ අපිට තියෙනවා.
ඉතින් මේ ධර්මරාජයේ සුලෝහිත සංග්‍රාමයේ තුල විවිධ ගැටුම් ඒ වගේම මතභේදකාරී සිදුවීම් අතරත් අපි දෙකොල්ලගේ සහෝදරත්වය ඉතාමත් හොඳ ආකාරව මේ දක්වා රැගෙන ඇවිත් තිබෙනවා. ඒ තමයි කන්දුරට ධර්මරාජිකයන්ගේ සහ පින්සුඩුවරුන්ගේ සම්බන්ධතාව සහෝදරත්වය ඇත්තෙම අගයකල යුතු දෙයක්. අනෙක් මහා ක්‍රිකට් තරගාවලට සාපේක්ෂව තවත් වෙනස් ආකාරයේ සහෝදර බැඳීමක් අපේ මේ කන්දුරට සුලෝහිත සංග්‍රාමයේ තියෙනවා. ඉතින් අද දෙවන දිනේ 116 වන කන්ද උඩට සුලෝහිත සංග්‍රාමය. ඊයේ දිනේදීත් ඉතාමත් හොඳ ප්‍රේක්ෂක ප්‍රමාණයක් අපිට ක්‍රීඩා පිටිය තුල දකින්නට ලැබුණා. අද දවසේ කොහොම වේද මේ පිළිබඳව සඳහන්? අද දවසේදීත් අපි බලාපොරොත්තු වෙනවා විශාල ප්‍රේක්ෂක ප්‍රමාණයක් තරගයේ නැරඹීම සඳහා පැමිණෙයි කියලා අපි ඊයේ දිනේ දැක්කා. කිංසුඩ් විද්‍යාලයේ ධර්මරාජ විද්‍යාලයේ කුඩා ශිෂ්‍යයන්ගේ සිට ඉතාමත් 12-13 වසරේ වැඩිහිටි ශිෂ්‍යයන් ඒ වගේම ආදි ශිෂ්‍යයන් තරගයේ නැරඹීම සඳහා සම්බන්ධ වෙ සිටින ආකාරය ඉතාමත් හොඳ දෙයක් ක්‍රීඩාවේ ජීව ගුණය පවත්වාගෙන යාමට ප්‍රේක්ෂකයන් අවශ්‍යයි. අපිට ක්‍රිකට් තරගයක් නැබැරිමට ප්‍රේක්ෂකයන් නැතුව පවත්වන ක්‍රිකට් තරගයකට වටිනාකමක් නැහැ. ඒ වගේම අපි දැක්ක සුලෝහිත සංග්‍රාමයේ ඉතාමත් විශාල ප්‍රේක්ෂකයන් ප්‍රමාණයක් සහභාගී වෙ සිටින ආකාරයෙන් ඊයේ දිනේ තුලදී ඉතින් ආරාධනා කරන ඔබටත් අද එක්වන්න සජීවීව සම්බන්ධ වෙ හැකි නම් පැමිණෙන්න පල්ලේකලේ ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයට. ඉතින් ඔබටත් සම්බන්ධ වන්නට පුළුවන් සජීවීව මේ වසර කිහිපයකට පසු එක් දිගට භෞතික අන්දමින් පවත්වන්නට නොහැකුණු තරගාවලින් පසු දැන් මේ වෙන විට මහා ක්‍රිකට් තරගාවලි පැවැත්වෙන ප්‍රවණතාව දැන් එන්නේ වැඩි වෙනවා. ඉතින් හොඳ උණුසුම් තරගයක් අදත් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඔව් සංජීත් අපි දැක්ක 2022 වර්ෂයේදී අපිට අතපසු වුණු සුලෝහිත සංග්‍රාමයත් සමගින් 2022 වර්ෂයේදී අපි සුලෝහිත සංග්‍රාම දෙකක් එක් වර්ෂයක් තුළ පැවැත්වුවා. ඒ වගේම විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ වසර දෙකක විරාමයකින් පසුවයි සුලෝහිත සංග්‍රාමයේ දෙදින තරගය පල්ලේකලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයට ලැබී ඇත්තේ. ඉන්නේ අපි අගය කළ යුතු දෙයක්. ඔව්. ඉතින් මතක් කරන්නම් ඉවෙන්ට් POTV නාලිකාංක 120 ඉවෙන්ට් TV Plus නාලිකාව ඔස්සේ වගේම ටීම් Batsman YouTube නාලිකාව ඔස්සේ batsman.com නිල Facebook පිටුව ඔස්සේ වගේම TV කිංසුඩ් YouTube නාලිකාව ඔස්සේ සහ thepapare.com YouTube නාලිකාව ඔස්සේ ඔබට සජීවීව අද දවසේ 116 වන සුලෝහිත සංග්‍රාමයේ දෙවන දිනේ සජීවී විකාශය සමගින් එක්වන්නට හැකියාව දෙනවා. ආරාධනා කරනවා අනිවාර්යයෙන්ම ඔබට හැකිනම් පල්ලේකලේ ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයට පැමිණෙන්න. ඒ ක්‍රීඩාව උණුසුම, ඒ උද්‍යෝගය රැගෙන පැමිණෙන්න. ඒ උද්‍යෝගය විඳ ගන්න ඇතැම් විට අද දිනේදී තීරණයක් ලැබේ. ටීවී දෙන්න කොන්කුසලානේ එක්කෝ ධර්මරාජ විද්‍යාලයට නැත්නම් කිසිදු විද්‍යාලයකට හිමි වෙයි. අනිවාර්යයෙන්ම සංජීත් අපි තීරණයක් සහිත 116 වෙනි සුලෝහිත සංග්‍රාමයක් බලාපොරොත්තු වෙනවා. ඔව්. ඉතින් ඔබට ආරාධනා කරන ආකාරයෙන් සජීවීව සම්බන්ධ වීමේ හැකියාව නැත්නම් සජීව විකාශය සමග සම්බන්ධ වෙලා ඒ උණුසුම ඒ ආකාරයෙන්ම විඳ ගන්න. ඉතින් අපි කෙටි විරාමයකට ගොස් නැවත හමු. ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගයේ සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්දැකීමටද අවස්ථාව ලබා ගත හැකියි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍යවේදීන් වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න. Sabi pala pen by men, power tool. Men power tool. That goda api goda. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and
and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Immerich. Experience the world. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed, wherever you may be. Weren't we supposed to go to the bank today? මේ පාර 2019 මේ ජෝග්‍රේ පේපර් එකේ දෙවනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද ඒ හැම දෙයක්ම අපි බලන්න ඕනේ. ප්‍රධාන වශයෙන්ම අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථානවලට ජලය එන්නේ. ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබුණු ඒ 120 අර සිද්ධාන්තම ලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහුවෙලා එක වෙන්නේ. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. නැවතත් ඔබ සම්බන්ධ වන්නේ පල්ලේකැලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේ 116 වන සුලහිත සංග්‍රාමයේ දෙවන දිනේ සජීවී විකාශය සමගින් දැන් තරගය ආරම්භ කරන්න සියලු කටයුතු සූදානම්. සංජීත් සුබෝදෑසන ප්‍රාර්ථනා කරන ඔබටත්. ඒ වගේම ඊයේ දිනේ තුල දෙපිලේම පළවෙනි ඉනිම තුල ධර්මරාජ විද්‍යාලයේ පළවෙනිත් සියලු කඩලු දෙවි ලකුණු 114ක් ලබා ගත්තා. ඒ වගේම කිංසුඩ් විද්‍යාලයේ පළවෙනිව ලකුණු 132කට සීමා කරන්න ධර්මරාජ විද්‍යාලය පන්දු යවන්නට හැකි වුණා. ඉතින් සමස්තයක් විදියට දෙපිලේම කඩලු 20 ඊයේ දිනේ තුල දෙවි ගිය ආකාරයක් අපිට දැක ගන්න ලැබුණා. ඉතින් අද දිනේ තුල ධර්මරාජ විද්‍යාලයේ දෙවනි ඉනිමත් කිංසුඩ් විද්‍යාලයේ දෙවනි ඉනිමත් සුලෝහිත සංග්‍රාමයේ දෙවන දින තුල ආරම්භ කිරීම නියමිතයි. මෙවර සුලෝහිත සංග්‍රාමයේ තීරණයක් ලැබීමේ වැඩි සම්භාවිතාවයක් අපිට දැක ගන්නට පුළුවන්. ඔව්. ඉතින් ඊයේ දිනේ නිමා වෙනකොට පන්දුවාර 95ක් මේ පල්ලේකැලේ ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණය තුල ක්‍රියාත්මක වුණා. අරෝෂ් මහගෙදර ඔබට දිස් වෙනවා. අරෝෂ මහගෙදර ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් මෙම ක්‍රීඩා වාරය තුල ලකුණු 178ක් ලබා ගැනීමෙන් පන්දු යවන්නෙක් විදියට කඩලු 4ක් බෙදාමනට හැකි වූ ක්‍රීඩකෙක්. ඒ වගේම කබිදු මනහර විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ මෙවර පළමු වසර ක්‍රීඩකෙක් ලෙසයි සුලෝහිත සංග්‍රාමයට කබිදු මනහර එක්වන්නේ.
කවිදු මනහර අපි ඊයේ දිනේ දුටුවා ඔහුගේ පිටෙන් ලකුණු 11ක් වාර්තා වෙනවා. එම ලකුණු 11 සඳහා එක් 6 පාරක් ඇතුළත් වුණා. නවක ක්‍රීඩකයෙක් විදිහට ඒ වගේම අංක 9 පිටිකරුවා විදිහට ඉතාමත් හොඳ පිටි හරවයක් ඔහු දියත් කරායයි කීම මම නිවැරදි. අබ්දුල් හකම් කිසුඩු විද්‍යාලය වෙනුවෙන් පන්දු යවන්නට එක්වනවා මේ අවස්ථාවේදී. තුන්වන වසර ක්‍රීඩකයෙක් වේග පන්දු යවන්නේ ඒ වගේම තුන්වෙනි ක්‍රීඩකයෙකු විසින් අපිට හඳුනා දෙන්නට පුළුවන්. කිසුඩු විද්‍යාලය වෙනුවෙන් ඊයේ දිනේදී මනා සේවකකින් ඉටු කළ ක්‍රීඩකයෙක් විසින් හඳුන්වන්නට පුළුවන්. දිනේ පළමු පන්දුව. ප්‍රථම පන්දුවම 4 පහරක් ලබා ගන්න ධර්මරාජ විද්‍යාලයට හැකි වෙනවා. කෙසේ වෙතත් කිංස්වුඩ් විද්‍යාලයේ කඩවලු රකින්නාට පන්දුව අතපසු වෙමින් දුර්වල පන්දු රැකීමක් නිසා එම ලකුණු 4 ධර්මරාජ විද්‍යාලයට හිමිවන්නේ. අතිරේක ලකුණු 4ක් විදිහට සඳහන් කරන්න පුළුවන්. ඔව්. ඉතින් දිනේ ආරම්භයේම තාමත් ලකුණු 4ක ප්‍රහාරයක් සමගින් තාමත් ප්‍රබල ආකාරයේ ආරම්භයක් ඔබ ලබා ගත්තා. මේ දකින්නේ එහි පුනරූපන ඔබට පෙනෙනවා ඇති ක්‍රීඩකයාගේ පිට ඉන්න පායින දෙසින් පන්දුව යොමුවන්නේ. කල් රකින්නට පන්දුව රැක ගන්නට අවකාශයක් හිමිවන්නේ. ඒ වස්සරෙන් පන්දුව 4 සීමාව කරා ගිය ආකාරය ඔබට පුනරුපනකින් දිස්වන්නට ඇති. අබ්දුල් හකම් යොමු කරන්නේ දිනේ ප්‍රථම පන්දුවාරයේ දෙවන පන්දුව. නැවතත් පායිනටයි පන්දුව යොමුවන්නේ. ඒ අවස්ථරයෙන් ලකුණක් සදා ප්‍රතිකරණ දෙදෙනා අන්ත මාරු කරගන්නවා. කිසුඩු විද්‍යාලයේ පළමු ඉනිමේ ලකුණු තත්ත්වය සම කරින්නට තව ලකුණු 13ක් පමණයි ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායම ලබා ගන්නට තිබෙන්නේ. එතමත් ඉක්මනින් නොවේ ඔවුන් එය පසු කර යාවි කියා දැන් පෙනෙනවා තරගයේ ආරම්භ කළ ආකාරයෙන්. ඔය සංජීත් කිසුඩු විද්‍යාලයේ පන්දු යවන්නට මීට වඩා පීඩනයක් තරගයේ ආරම්භයේ සිට ධර්මරාජ විද්‍යාලයට එල්ල කරන්නට හැකිනම් ධර්මරාජ විද්‍යාලයට ප්‍රබල අභියෝගයක් එල්ල කිරීමේ ශක්්‍යතාවය වුන් සතු වෙනවා. කෙසේදත් කිසුඩු විද්‍යාලයේ මීට වඩා පීඩනයක් එල්ල කරොත් ඔවුන්ට සුලෝහිත සංග්‍රාමයේ ජයග්‍රහණය කරා රැගෙන යන්න පුළුවන්. ඒ වගේම ධර්මරාජ විද්‍යාලයට මෙම ලබාගත් ආරම්භයේ කියන්නේ ආරම්භක සමතාවයේ ලකුණු 50ක් ඒ වගේ ලකුණු 50 ඉක්මව ආරම්භක සමුදායක් නිර්මාණය කිරීමට හැකිනම් සුලෝහිත සංග්‍රාමයේ ජයග්‍රහණය ධර්මරාජයට රැගෙන යාමේ හැකියාවක්ද ධර්මරාජ විද්‍යාලයේ සතුයි. ඒ දිනේදී කණ්ඩායම් දෙකම තම කණ්ඩායම් වල ක්‍රියාකාරීත්වයෙන් හඳුනාගත්තා. ඉතින් මේ වෙනකොට ක්‍රීඩකයාගේ රිද්මයන් කණ්ඩායම් දෙකේම ක්‍රීඩකයන් හඳුනාගෙන ඇතයි අපි විශ්වාස කරනවා. ඉතින් ඒ හඳුනාගත් රිද්මයන්ට අනුවාද කටයුතු කළොත් එහෙම ඔවුන්ගේ දුර්වලතාවයන් හඳුනාගෙන නිසි පරිදි කටයුතු කළොත් එහෙම පන්දු වේගයෙන් ඇදී යනවා 4 සීමාව කර 4 සීමාව අසලදී පන්දු ආරක්ෂිතව රැක ගන්නවා කිංසුඩු විද්‍යාලයේ පන්දු රකින්න. තමත් හොඳ පන්දු රැකීමක් කිංසුඩු විද්‍යාලයේ පන්දු රකින්නගේ. ඔව්. ප්‍රථම පන්දුව ගිලිහි ගියත් එතනින් පසුව 4 සීමාව දක්වා ගමන් කළ ඊළඟ පන්දුව තමත් මැනවින් රැක ගන්නට ඔහු සමත් වෙනවා. ඒ වගේම යසංජිත් කිංසුඩු විද්‍යාලයේ පන්දු යැවීමේ සැලසුම ගැන අපි විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ. පුලිදු පෙරේරා මෙම ක්‍රීඩා වාරය තුළ ලකුණු 16 ඉක්ම වූ ක්‍රීඩකෙක්. ඒ වගේම ධර්මරාජයේ වෙනුවෙන් ලකුණු 16 ඉක්ම වූ 5 වෙනි ක්‍රීඩකයා බවට පුලිදු පෙරේරා පත් වුණා. ධර්මරාජිකයන්ගේ පුලිදු පෙරේරා පිළිබඳ මෙවර සුලෝහිත සංග්‍රාමයේ විශාල බලාපොරොත්තු ගොන්නක් පුලිදු පෙරේරා සමගින් ධර්මරාජ විද්‍යාලයේ තබා ගත්තා. කෙසේදත් කිංසුඩු විද්‍යාලයේ පන්දු යවන්නන්ගේ සැලසුම හමුවේ පුලිදු පෙරේරාට ප්‍රථම පන්දු වාර කිහිපයේදී මුහුණ දීමට සිදු වුණේ දග පන්දු යවන්නන්ට. ඒ අවසරයෙන් පුලිදු පෙරේරාගේ කඩුල්ල දබා ගැනීමට කිංසුඩු විද්‍යාලයට හැකි වුණා. තමත් හොඳ පන්දු යැවීමේ සැලසුමක් කිංසුඩු විද්‍යාලයේ සතුයි කියලා අපිට මේ අවස්ථාවේදී පවසන්න පුළුවන්. ඊයේ දිනේ වුන් පන්දු යැවුව ආකාරයත් එක්ක. පන්දු වාර 1යි පන්දු 5යි ධර්මරාජ විද්‍යාලයේ ලකුණු 7යි කිසිවෙකු නොදෙවේ. පන්දුට පහර දෙන්නේ කවද මනහර. ඉතාමත් හොඳ පන්දුව නිදැල්ලේ යැවීමක් අරෝෂ මහගෙදරගේ දෙවන පන්දු වාරයයි එසේ නිමාව දකින්නේ. ඒ අනුව ධර්මරාජ විද්‍යාලයේ දෙවෙනි ඉනිමේ ලකුණු තත්ත්වය කිසිවෙකු නොදෙවි ලකුණු 7යි. ආරම්භන්නේ දිනේ 3 වන පන්දු වාරය. පැහැබර කාලගුණයක් පල්ලකැලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයට. ඉතාමත් හොඳින් අවුරශ්මිය ක්‍රීඩාංගණයේ තන තීරුවට වගේම
ක්‍රීඩාංගණයේ ක්‍රීඩා පිටිය තුලට පතිත වන ආකාරයකට දැක ගන්නට පුළුවන්. ඒ වගේ මේ දිනේදී පන්දු රණු 5ක් ක්‍රියාත්මක කරන්නට තරම් හොඳ පැහැබර කාලගුණයක් පාලිකලේ ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයට ලැබුණා. මේ වසරේදී තරගයේ තීරණයක් ලැබෙන්නටම දෝ කාලගුණයත් ඉතවත් හොඳ සහයෝගයක් ලබා දෙනවා 116 වෙනි සුලෝහිත සංග්‍රාමයට. ග්‍රාමීය භාෂාවෙන් එහෙම නැත්නම් සංස්කෘතික විශ්වාසයන් අනුව පවසනවා නම් දෙවියන්ගේ ආශිර්වාදයේ මෙවර සුලෝහිත සංග්‍රාමයට ලැබී ඇති ආකාරයකට දැක ගන්නට පුළුවන්. ඉතින් ඊයේ දිනේදී කඩළු 20ක් බින්ද හෙළුණා මේ පාලිකලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේදී 116 වෙනි සුලෝහිත සංග්‍රාමයට අදාළව. අද දිනේදී ඇතැම් විට බොහෝ දුරට සම්භාවිතාවයක් තියෙනවා මේ කඩළු 20 බිඳහෙලි ධර්මරාජ කිංස්වුඩ් මහා ක්‍රිකට් තරගය තීරණයක් එළවෙන්නට. තමත් හොදින් පන්දුව රැක ගන්නවා කිංස්වුඩ් විද්‍යාලයේ පන්දු රකින්න. පන්දුවර දෙකයි පන්දුවයි ධර්මරාජ විද්‍යාලයේ ලකුණු සංඛ්‍යාව ලකුණු 8යි කිසිවෙකු නොතෙවේ. දිනේ තෙවන පන්දුවාරේ යොමු කරන්නේ කෙනුල පිහිලියංග. විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ පළමු වසරේ ක්‍රීඩකෙක් විදිහට ඉතාමත් හොඳ දක්ෂතා දක්වනවා කෙනුල පිහිලියංග. ඔව් ධර්මරාජ විද්‍යාලයේ පළමු ඉනිමේ කඩළු 3ක් දවා ගැනීමට සමත් වූ ක්‍රීඩකෙක්. left arm orthodox පන්දු යවන්නේ. දග පන්දු යවන්නන්ගේ වමත් දග පන්දු යවන්නන් සදා ජාතික කණ්ඩායමෙන් මෙන්ම වමත් දග පන්දු යවන්නෙක්ට ක්‍රිකට් ක්‍රීඩාව තුළ තිබෙන ඉල්ලුම වැඩි. ඒ අතරිනුත් වමත් ඕර්තොඩොක්ස් පන්දු යවන්නෙක් කියන්නේ කණ්ඩායමක සිටිනවා නම් ඉතාමත් වටිනා ක්‍රීඩකෙක් විදිහට හඳුන්වන්න පුළුවන් ක්‍රීඩකෙක්. උවර දැනුත් පෙනෙනවා ඇති කෙනුල පිළිහංග ධර්මරාජ විද්‍යාලයට යොමු කරන පීඩනය දුවදී දැවී යාමකට උත්සාහයක් දැරුවා. නමුත් උත්සාහය අසාර්ථකයි. ඒ විදිහටම දිගටම මේ පීඩනය පවත්වාගෙන ගියොත් ඇතැම් විට ධර්මරාජ පිළට ප්‍රබල පීඩනයක් වගේම කිංස්වුඩ් පිළට යම් වාසියක් අත්කර දෙන්නටත් ඉඩකඩ තිබෙනවා. කෙසේ වෙතත් යසන්ජිත් ධර්මරාජ විද්‍යාලය අපිට අවත්‍යක්ෂේරු කරන්නට බෑ. ධර්මරාජ විද්‍යාලයේ ප්‍රබල පිතිකරුවා පොලිදු පෙරේරා තවවත් පිටිකන්නේ යෙදීමට නියමිතයි. ඒ වගේම ඉසුරු පන්නල මෙවර ක්‍රීඩා වාරය තුළ ලකුණු 232ක් ලබාගත් ක්‍රීඩකයා. ඒ වගේම පොලිදු පෙරේරා 16 සීමාව පසු කළ ක්‍රීඩකයා ධර්මරාජ විද්‍යාලයේ සතුයි. ඒ වගේම ඔනන්ජිත සිලා මෙවර ක්‍රීඩා වාරය තුළ ලකුණු 500 පසු කළ ක්‍රීඩකෙක්. ධර්මරාජ විද්‍යාලයේ පිටිකරන ලයිස්තු අපිට කිසිසේත් අවතක්සේරුවට ලක් කරන්නට බෑ. ඔව් ඉතින් අද ආරම්භක පිටිකරුවන් විදිහට ධර්මරාජ විද්‍යාලයේ දෙවැනි ඉනිම ආරම්භ කළා කවින්දු මනහර සමගින් අරෝෂ් මහගෙදර. ඉතාමත් හොඳ පන්දු රැකීමක් නැවතත් කිංස්වුඩ් ක්‍රීඩකයන්ගෙන්. අද දිනය තුළ ඉතාමත් හොඳ පන්දු රැකීම් පිටිය තුළ ඉතාමත් හොඳින් ස්ථානගත වී ඇති ආකාරයක් දකින්නට පුළුවන් කිංස්වුඩ් විද්‍යාලයේ පන්දු රකින්න. අගේ කළ යුතුයි මෙය. සහය සංජිත් අපි දැක්ක පුලිදු පෙරේරා මෙම ක්‍රීඩා වාරය තුළ ශතක 3ක් රැස් කරගන්නවා. එවයි ශතකයේ තුළ 151ම වූ දිගු ඉනිමක්ද පුලිදු පෙරේරා සතුයි මෙවර ක්‍රීඩා වාරය තුළ. ධර්මරාජ විද්‍යාලය වගේම කිංස්වුඩ් විද්‍යාලයේ තමත් ප්‍රබල පිටිකරුවන් මේ අවස්ථාවේදී 116 වෙනි සුලෝහිත සංග්‍රාමයේ සමග සම්බන්ධ වෙනවා. ඉතින් නිමාව සනිටුවන්න වන්නේ දිනේ තෙවන පන්දුවාරේ ධර්මරාජ විද්‍යාලයේ ලකුණු 10යි කිසිවෙකු නොදෙවේ. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි චිකන් රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. දිනේ සිව්වන පන්දුවාරය ආරම්භ වන්නට නියමිතයි. ඒ වගේම පුලිදු පෙරේරාට ධර්මරාජ විද්‍යාලයේ කෙතරම් අවධානයක් යොමු කරනවද කියන කාරණාව ගැන පවසද්දී පුලිදු පෙරේරාට සුලෝහිත සංග්‍රාමයේ වෙනුවෙන්ම ධර්මරාජ විද්‍යාලය ඔහුට විශේෂිත ක්‍රීඩා හිස්රැසුමක් සහ ක්‍රීඩා පිත්තක් මෙවර සුලෝහිත සංග්‍රාමයේ වෙනුවෙන් ඔහුට පරිත්‍යාග කරා ධර්මරාජ විද්‍යාලය විදුහල්පතිවරයා ඇතුළු ධර්මරාජ විද්‍යාලයේ ආදී ශිෂ්‍යයන්. අත වශයෙන්ම විද්‍යාලයක් වශයෙන් ක්‍රීඩකයන්ගේ දක්ෂතා නැන්වීම සඳහා මේ ලබා දෙන දායකත්වයක් අපි පැසසිය යුතුයි. ධර්මරාජ විද්‍යාලයේ පාර්ශවයේ ලබා දෙන දායකත්වය ඒ සිදුවේ යුතුයි ශ්‍රී ලංකා ක්‍රිකට් අනාගතය දැන්වීමට. මොකද ශ්‍රී ලංකා ක්‍රිකට් අනාගතයේ මේ ඔබ දකින සුලෝහිත සංග්‍රාම වලින් නිර්මාණය වන ක්‍රීඩකයන් වන නිසා
පාසල් ක්‍රිකට් ක්ෂේත්‍රයේ දක්ෂ ලෙස ක්‍රීඩා කරමින් දැන් ජාතික තලයේ ක්‍රීඩා කරන ක්‍රීඩකයන් බොහෝ ප්‍රමාණයක් ඉන්නවා. ඉතින් ඔවුන් දක්වන දක්ෂතාවයන්ට මූලික පසුබිම නිර්මාණය කරලා දෙන්නේ මේ වගේ සුළුහිත සංග්‍රාම, ඒ වගේම තවත් මේ මහා ක්‍රිකට් තරගාවලිය ආදී ක්‍රිකට් තරගවලින්. අනිවාර්යයෙන්ම අචන්ජිත් අබ්දුල් හකම් අද දිනේ තුන තරතීරුවෙන් ලැබෙන ඉපලීම ඉතාමත් හොඳින් භාවිතා කරන ආකාරය අපි දැක ගන්නට පුළුවන්. කෙසේදත් තනතිරුව වේග පන්දවන්නට එතරම් සහායක් නොදක්වන අවස්ථාවක් තුළ තමන්ගේ පන්දු දෝලනය අබ්දුල් හකම් ඉතාමත් මැනවින් සිදු කරන ආකාරයක් අපිට දැක ගන්නට පුළුවන්. ධර්මරාජයේ දාලා ලකුණු ලබා ගැනීම වේගය ලකුණු 3ක් විදිහටයි මේ අවස්ථාවේදී සටහන් වන්නේ. ලකුණු සංඛ්‍යාව ලකුණු 10යි කිසිවෙක නොදෙවි ධර්මරාජය. අදී යනවා හතරේ සීමාවට. නමුත් ස්ථානගත කරේ ඉස්කෝලේ කලාපේ අවසරයෙන් ලකුණු දෙකක් ලබා ගැනීමට ධර්මරාජ විද්‍යාලයේ පිටිකරවන්නට හැකි වෙනවා. ලකුණු සංඛ්‍යාව ලකුණු 12යි කිසිවෙක නොදෙවි. අරෝෂ මහගෙදර සහ කවිදු මනහරගෙන් පන්දුවට පහර දීමේදී ඉතාමත් හොඳ පාද චලනයක් අපිට දැක ගන්නට පුළුවන්. අනිවාර්යයෙන්ම දෙදින ක්‍රිකට් තරගයක් තුළ පාද චලනය ආරක්ෂිත පහරවලට යාම ඒ වගේම පන්දු පිටිය තුළ පන්දු ස්ථානගත කිරීම වැනි කාරණා අතිශයින්ම වැදගත්. මෙයයි සිදුවෙච්ච ධර්මරාජ විද්‍යාලයේ සුලෝහිත සංග්‍රාමයේ ජයග්‍රහණය කරා යාමට අවශ්‍යයි නම්. අවදීන් ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් අරෝෂ මහගෙදර සහ කවිදු මනහර මේ වෙනට ඉලක්කණු 12ක සමබරතාවයක් නිර්මාණය කර තිබෙනවා. ධර්මරාජ විද්‍යාලයේ දෙවෙනි ඉනිම වෙනුවෙන් පන්දු අර 3යි පන්දු 3ක් තුලදී. ඉතාමත් හොඳ පන්දුවක් අබ්දුල් හකම්ගෙන්. අද දිනේ තුල අපි දකිනවා කින්සුට් විද්‍යාලයේ කඩු රකින්න එතරම් හොඳ කඩු රැකීමක නිරත වන ආකාරයක් අපිට දැක ගන්නට ලැබෙන්නේ නැහැ. අපි ඊයේ දිනේදී දුටුවා ඔහු අතින් යම් දුර්වල පන්දු රැකීම වාර්තා වෙනවා. කින්සුට් විද්‍යාලය අතින් මෙය ඉතාමත් ඍණාත්මක පැතිකඩක් විදිහට හඳුන්වන්නට පුළුවන්. අබ්දුල් හකම් පන්දුවාරයේ 5 වන පන්දුව. ඉතාමත් හොඳ පන්දුවක් මේ ආරක්ෂිත පහර අරෝෂ මහගෙදරගෙන්. තවත් ලකුණු 6යි ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායමට කිසුඩු විද්‍යාලයේ ඉනිම ඉක්මවා යන්නට ලබා ගන්නට තිබෙන්නේ. අද දිනේ තුල ධර්මරාජ විද්‍යාලයට හැකිනම් ලකුණු 200ක වගේ ලකුණු පුවරුවක් නිර්මාණය කිරීමට අනිවාර්යයෙන්ම විශාල ශක්්‍යතාවයක් තියෙනවා ධර්මරාජයට මෙවර සුලෝහිත සංග්‍රාමයේ ජයග්‍රහණය කිරීමට. ප්‍රබලයි ලේවක් අබ්දුල් හකම්ගෙන්. දිනේ පරතරම කඩුලේ ආකාරයෙන් දැවී යනවා. විනිසුරෝරේ ආය සටහන් කරනවා. ඒ අනුව සිව්වන පන්දුවාරයේ අවසාන පන්දුවේදී අයුරින් දැවී යනවා. ධර්මරාජ විද්‍යාලයේ අරෝෂ මහගෙදර ඒ අනුව පිටියෙන් ඉවත් වෙනවා. පළමු කඩුල වශයෙන් ධර්මරාජ විද්‍යාලයේ දෙවෙනි නිමේ අරෝෂ මහගෙදර පන්දු 10කට මුහුණදී ලකුණු 4ක් රැස් කරගත්තා ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන්. මේ දෙවියගේ කඩුල්ලේ පුනරූපණය ඔබට පෙනෙනවා ඇති. ඔබට පෙනෙනවා ඇති පිටතට දෝලණය වෙන පන්දු ඉතාමත් හොඳින් අබ්දුල් හකම් යොදාගත් ආකාරය. ඉතාමත් හොඳ පන්දුවක් අබ්දුල් හකම්ගේ. අරෝෂ මහගෙදර පන්දු 11කට මුහුණදී ලකුණු 4යි. ලකුණු ලබා ගැනීම වේගය සඳහන් වන්නේ 36.36ක් ලෙස. මේ පාර 2019 ජෝග්‍රේ පේපර් එකේ දෙවනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද ඒ හැම දෙයක්ම අපි බලන්න ඕනේ. ප්‍රධාන වශයෙන්ම අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථානවලට ජලය ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබුණොත් ඒ 120 අර සිද්ධාන්තම ලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහුවෙලා එක වෙන්නේ. දෙවියගේ කඩුල වෙනුවෙන් ධර්මරාජ විද්‍යාලීය ඉනිමේ පිටිකරණයට එක් වෙනවා පුලිඳු පෙරේරා. ඉතාමත් හොඳ පන්දුවක්.
පුලිදු පෙරේරාට විශේෂයෙන්ම අපි සඳහන් කරන්න ඕනේ මෙවර ක්‍රීඩා වාරය තුළ ලකුණු 10 පසු කර යාමට සමත් වූ ක්‍රීඩකයෙක්. ඒ වගේම ධර්මරාජය වෙනුවෙන් එම දස්කම දැක්වූ 5 වන ක්‍රීඩකයා පුලිදු පෙරේරා. ඒ වගේම ධර්මරාජ විද්‍යාලය දෙවෙනි වෙනුවෙන් මේ අවස්ථාවේදී පන්දු ස්ථානගත කිරීම කව කලාපේ පන්දු වේගයෙන් ඇදී යනවා 4 සීමාව කරා ලකුණු 4යි කවිදු මනහරගේ පිටෙන්. ඉතාමත් හොඳ පහරක් කවිදු මනහරගෙන්. ලාබාල ක්‍රීඩකයෙක් විදිහට ඉතාමත් හොඳ පාද චලනයක් සමගින් අද දිනය තුල ඉතාමත් දිගිනුමක් ක්‍රීඩා කිරීමට ක්‍රීඩා කරන පෙර ලකුණු කවිදු මනහර පෙන්වුම් කරන ආකාරයක් බෙදා ගන්නට පුළුවන්. ඔබට රූපණය දිස්සෙනවා. ඒ දර්ශනීය 4 පහර තමත් හොදින් කල්යල් මන බලා එල්ල කළ පහරක් විදිහට හඳුන්වන්නට පුළුවන්. සහ පන්දු පිටේ තුල ස්ථානගත කිරීම අතරින් හිදැස් වලට පහර දෙන ප්‍රතිකාරයක් විදිහට කවිදු මනහර හඳුන්වන්නට පුළුවන්. එළුල පිළිහංග ආරක්ෂාකාරී ප්‍රහාරයක් කළ කරා ඒ පන්දුවට. තමත් හොඳ පැමිණීමක් 4 පහරෙන් පසු තමත් හොඳ පන්දුවක් එළුල පිළිහංගගේ. මෙයයි සිදු වේ යුත්තේ. නවතත් කෙළුල පිළිහංග. තමත් හොඳ පන්දු යැවීමක. නවක ක්‍රීඩකයෙකු ලෙස ධර්මරාජ විද්‍යාලයේ ප්‍රථම ඉනිමේ කඩුළු 3ක් දවා ගැනීමට සමත් වූ කෙළුල පිළිහංග. කවිදු මනහර පන්දු 17යි ලකුණු 7යි. තාමත් හොඳ ආරක්ෂිත පහරක් කවිදු මනහරගේ. කිසුඩු විද්‍යාලය දෙවන ඉනිම තුලත් පුලිදු පෙරේරගේ කඩුළු ලබා ගැනීමට දග පන්දු යවන්නන් යොදා ගන්න ආකාරයක් අපිට දැක් ගන්නට පුළුවන්. අපි දැක්ක අබ්දුල් හකම් වගේ වේග පන්දු යවන්නන්ගේ පසුව දග පන්දු යවන්නන් කැදවා තිබෙන්නෙම පුලිදු පෙරේරගේ කඩුල්ල වෙනුවෙන් බව අපිට සඳහන් කරන්න පුළුවන්. පුලිදු පෙරේරගේ කඩුල්ල දවා ගැනීම කිසුඩු විද්‍යාලයට ඉතාමත් වැදගත් කාරණාවක්. නිමවන්නේ දිනේ 5 වන පන්දු වාරයේ 5 වන පන්දු වාරයේ අවසානයේදී ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 16යි එක් කඩුල්ලක් බිඳ වැටි. යෝධ බලති විරුවෙකුමෙන් සවි බල පෙන්වයි මෙන් power tool men power tool වැටෙත් ගොඩ අපිත් ගොඩ. පන්දුවර 5යි ධර්මරාජ විද්‍යාලයේ ලකුණු 16යි එක් කඩොල්ලයි. තවත් ලකුණු 2යි ධර්මරාජ විද්‍යාලයට කිසුඩු විද්‍යාලයෙන්ම ආක්‍රමණය කරන්නට. මේ වෙනකොට ධර්මරාජ විද්‍යාලය දාලා ලකුණු ලබා ගැනීමේ වේගය 3.2යි. පිටිකරණයේ රැඳී සිටිනවා කවිඳු මනහර සමගින් පුලින්දු පෙරේරා. පන්දු 19ක් තුළ ලකුණු 7ක් ලබාගෙන තිබෙනවා. මේ වෙනකොට කවිඳු මනහර ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් ආක්‍රමණශීලී පිටිහරවයක් ධර්මරාජ විද්‍යාලයෙන් දකින්නට පුළුවන්. ඒ ආක්‍රමණශීලී පිටිහරවයට ඉතමත් හොඳ පීඩනයක් කිංසුඩු විද්‍යාලයෙන් එල්ලවන ආකාරයකට අපිට දැක ගන්නට පුළුවන්. අබ්දුල් හකම් පන්දු යොමු කරනවා. පහරක් සදා උත්සාහය පන්දුව රැක ගන්නවා කිංසුඩු ක්‍රීඩකයා. ඉතමත් හොඳ පන්දු රැකීමක් කිංසුඩු විද්‍යාලයෙන්. පන්දුවර 5යි පන්දු 1යි ධර්මරාජ විද්‍යාලයේ ලකුණු 16යි. අබ්දුල් හකම් ධර්මරාජ විද්‍යාලයේ පළමු ඉනිමේ කඩලු 3ක් විදමන සමත් වූ ක්‍රීඩකයා. කිංසුඩු විද්‍යාලයේ අබ්දුල් හකම් සමගින් විශාල බලාපොරොත්තු ගොන්නක් මෙවර සුලෝහිත සංග්‍රාමයට තබා ඇති ආකාරයක් අප දකින්නට පුළුවන්. පන්දුවර 5යි පන්දු 2යි ධර්මරාජ විද්‍යාලයේ ලකුණු 16යි එක් කඩුල්ලක් දැවේ. ඔව් අබ්දුල් හකම් ක්‍රීඩකයා පිළිබඳව සඳහන් කරනවා නම් තුන්වන වසර ක්‍රීඩකයෙක් විදිහට දක්වන්නට පුළුවන් 116 වෙනි සුලෝහිත සංග්‍රාමයට සම්බන්ධ වෙන ඒ වගේම වේග පන්දු යවන්නෙක් මේ වෙනට දෙදින තරගවලදී ලකුණු 350කට අධික ප්‍රමාණයක් ඔහු රැස් කරගෙන තිබෙනවා. තාමත් හොඳ පන්දු රැකීමක් කිංසුඩු ක්‍රීඩකයාගෙන්. ඒ වගේම අසන්දිත් සඳහන් කරන්න ඕනේ කවිජ ගමගේ ගැන. ගිය වර සුලෝහිත සංග්‍රාමයේ හොඳම තුන්වෙනි ක්‍රීඩකයා හිමි සම්මානය දිනාගත්තේ කවිජ ගමගේ. 16 හැවිරිදි ක්‍රීඩකයෙක්. ඉතින් කවිජ ගමගේගේ පන්දු යැවීම අපි දැක්කේ නැහැ කිංසුඩු විද්‍යාලයේ ධර්මරාජ විද්‍යාලයේ පළමු ඉනිම තුළ යොදා ගන්න ආකාරයක්. මම හිතන්නේ කිංසුඩු විද්‍යාලයේ කවිජ ගමගේගෙන් ප්‍රයෝජනයක් ලබා ගත යුතුයි මෙම ඉනිම තුළ දෙනවා. ස්ථානගත කිරීම සාර්ථකයි.
ඉස්කෝලේ කලාපෙන් පන්දු ඇදියන්නේ. දර්ශනීය 4 පහරක් පුලිදු පෙරේරගෙන්. ධර්මරාජ විද්‍යාලයේ බලාපොරොත්තුව පුලිදු පෙරේරගේ පිත්ත ක්‍රියාත්මකයි පල්ලකැලේ ජාත්‍ය අන්තර ක්‍රීඩාංගණය තුල. නැවත ඔබට මේ දිසන්නේ එහි පුනරූපණය පුලිදු පෙරේරාගේ පිත්තෙන් ඒ 4 පහර වාර්තා වන ආකාරය. පුලිදු පෙරේරාගේ පාද චලනය ගැන විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ. පායින්නට පතිත වන පන්දු සඳහා ඔහුගේ තමත් දක්ෂ පාද චලනයක් දකින්නට පුළුවන්. ඒ වගේම ඉදිරි පාදයේ ක්‍රීඩා කිරීමටත් ඔහු තමත් දක්ෂ ක්‍රීඩකෙක්. ධර්මරාජ විද්‍යාලයේ ප්‍රබලතම පිතිකරු විදියට හඳුන්වන්න පුළුවන් පුලිදු පෙරේරා. අබ්දුල් හකම් නැවතත් පන්දුවක්. ඉංග්‍රීසි විස්තර විචාරය සඳහන් කරන සමවන්න. හොඳ කම්බැක් එකක්. එහෙම නැත්නම් 4 පහරට පසු හොඳ පැමිණීමක් අබ්දුල් හකම්ගෙන්. තවත් හොඳ පන්දුවක් අබ්දුල් හකම්ගෙන්. අබ්දුල් හකම් යොමු කරන පන්දුවාරයේ පස්වන පන්දුව. නැවතත් අබ්දුල් හකම්ගෙන් ඉතාමත් හොඳ පන්දුවක්. පන්දුවාරයේ ඔහුගේ දෙවන පන්දුවට 4 පහරක් පුලිදු පෙරේරා එල්ල කළ පසු නැවතත් ඉතාමත් ආක්‍රමණශීලී පන්දු යැවීමක අබ්දුල් හකම් නිරත වෙන ආකාරයක් දකින්නට පුළුවන්. ඒ වගේම මම ඔබට කලින් සඳහන් කරා අබ්දුල් හකම් මෙම ක්‍රීඩා පිටිය තුල ඉපලීම ඉතාමත් හොඳ ආකාරයෙන් යොදා ගන්නවා කියලා. ඉතින් ඒ වගේම අපි දැක්ක අබ්දුල් හකම් ඒ යොදාගත් ඉපලීම යොදාගත් දෝලනයත් සමගින් ධර්මරාජ විද්‍යාලයේ පළමු කඩුල දවාගත් ආකාරය. දුර්වල පන්දුවක් හමුවේ පුලිදු පෙරේරාගේ පිත්ත ක්‍රියාත්මකයි. නැවතත් 4 සීමාව ඉක්මවා යනවා. තවත් ලකුණු 4ක් ධර්මරාජ විද්‍යාලයට එකතු වෙනවා. දර්ශනීය 4 පාරකේ ආකාරයේ පුලිදු පෙරේරාගේ පිත්තෙන් වාර්තා වේ. නැවතත් ඒ පුනරූපණය. පන්දුවේ උපරිම ඵල නෙලාගත් ආකාරයක් පුනරූපණය මගින් ඔබට පෙනෙනවා ඇති. පන්දු ස්ථානගත වේ ලෝනෝන් කලාපේ. පුලිදු පෙරේරා දිනේ ආරම්භයේ සිට ප්‍රවේගකාරී පිටි හරබයකට උත්සාහ කරන ආකාරයක ඔබට දක්වන්නට පුළුවන්. ඔහුගේ ලබාගත් ලකුණු 8 තුලම ඒ 8 තුල වාර්තා වන්නේ 4 පහරවල් දෙකක්. නිමවන්නේ 6 වෙනි පන්දුවාරයේ අවසානයේදී ධර්මරාජ විද්‍යාලයේ නිම ලකුණු 24යි කඩුලේ. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed wherever you may be. Weren't we supposed to go to the bank today? Here we are at the beginning of the 7th over of the day. Indeed, the Rajans had a quite great beginning for the day, and here we have Kavi Jagamage. A piece of misfielding, but appealing. But not given as a wicket by the umpires. Good running between the wickets. Indeed. Talking about the stadium, today we have a nice weather, sun shining, no cloud cover, and day before yesterday we had some showers, but yesterday we had a quite good weather, and today we hope that there would be no rain. Absolutely, Pasindu. There would be no rain today. The pitch is looking good to score some runs here. A slip for the batsman. Short. A
quite great delivery by Kavijagamage. And talking about Kavijagamage, at the 115th Battle of the Maroons, he was awarded as the best bowler and the man of the match. Last year, I remember he stood solely for Kingswood team to save that match, 115th Battle of the Maroons. What a wonderful innings by him. A half century to save Kingswood. Indeed, Akif. And talking about the great performance by the captain Amesh Rupasinghe yesterday, was quite same as Kavija did last year. Yes, a well-deserved half century for Amesh Rupasinghe as well. It's a surprising field set for Dharmaraja batsman today. Straight to long on. At Akif, we have to say that the Rajans are having a quite stable beginning for the day. And here we marks the end of the 7th over. Dharmaraja College 25 runs for the loss of 1 wicket. Butter uturana nan epa EG bin natuwa epa Kara kara gana barbecue epa EG bin natuwa epa Pepperoni pizza epa EG bin natuwa kema epa EG bin natuwa kema epa EG bin natuwa kema epa. Here we have the beginning of the 8th over. Pulinda Pereira currently has scored 8 runs for 10 deliveries and Kavidu Manahara on strike with 8 runs for 21 deliveries. Wonderful shot, a quick single by the way. Once again, Abdul Hakam with the ball in hand. And we do see Abdul Hakam is trying to deliver his maximum effort to get the Rajans out of the field, and he was able to get a wicket with the first 5 overs of the day. By the way, Pasindu, Dharmaraja batsmen are scoring at a decent run rate here, 26 for 1 at the morning session. Yes, and that concludes a quite good beginning for the Rajans, and a careful beginning, because yesterday we saw that the pitch is good, very good for bowlers and very dangerous for batsmen, and quite 20 wickets. All of the 20 wickets for both of the schools were down yesterday by itself. Here we go, Abdul Hakam with the 3rd delivery for the over. Decent length by Abdul Hakam, maintaining the length today. Indeed, Akif. The Kingswoodians have to take wickets as much as possible with their maximum effort in order to have a great result within 2 days, because when it comes to a 2-day test match, it's very important to get the wickets on time, and yesterday we saw the 2 innings of the 2 schools ended. Again, a beautiful drive, trying to drive it off. Pulinda Pereira. What a wonderful batsman he is, surpassing 1,000 runs in a single season of first 11 matches. A rare feat to achieve by Pulinda Pereira. A good leg delivery, and quite great performance by Abdul Hakam, and the batsmen of Dharmaraja College are quite careful with Abdul Hakam. We can see it today in the beginning session. Yes, Pasindu, they are excellent in batting as well. Kavindu Manhara, 9 of 22. Pulinda Pereira, 8 of 14. Excellent start for a test match. Here comes Abdul Hakam.
Short ball and whack that over. Beautiful shot runs for boundary. A wonderful shot by Polito Pereira. Flying shot in the air, but it was marked as a 4-run. And this is what the Polito Pereira has been looking for. This is what they needed, the Rajans. A beautiful hook by Polito Pereira. What a shot was that? And it concludes the 8th over for the session. Dharmaraj College 30 runs for the loss of 1 wicket. අපේ ලොක්කගේ ඩයිවර් මාතලීටවත් බෑනේ ඔච්චර වේගකින් කරත්තේ දක්කන. කවුදේ? ඒගොල්ලෝ මොකද ඔච්චර වේගකින් සද්ද දාගෙන හයියෙන් යන්නේ? ඒ තමයි මේ රටේ ඉන්න දෙවිවරු. ගින්දරී 3. Kavidu Manahara on strike with Polito Pereira at the non-striker's end. Here again we have Kavija Gamage on behalf of Kings side. Straight to the fielder there. Kavindu Manhara and Polito Pereira must maintain a partnership from here and add more runs. Anything above 200 would be a good target for Kingswood College to chase it. Indeed, Akif. And that's what the Rajans should have in order to have a great inning. But here we get the second wicket for the Kingswoodians, and this is what Kavija was looking for. Kavija Manahara has to leave the field by 9 runs just for 23 deliveries. Watch out that delivery. Straight ball went that straight and hit the deck of the stumps. Perfectly bowled. Kavindu Manhara departs for 9. Butter uturana naan epa EGB natuwa epa Kara gana barbecue epa EGB natuwa epa Pepperoni pizza epa EGB natuwa kema epa EGB natuwa kema epa EGB natuwa kema epa. Another loss for the Rajans, and this will make the Rajans into danger, and they should have a safe play today. Absolutely, Pasindu. The new batsman into bat is Pallekale, the wicket keeper of Dharmaraj College Kandy, just 17 years old. I think Isuru Pallekale got the best award for the wicketkeeper in 2021 season. There's a bit of turn there in the turf, I guess, today at the morning session. Pasindu, what do you think about that? Indeed, Akif. And we see Kavija and the Kingswood bowlers are putting their maximum effort to get more wickets, and that is what they are looking for today. And here we go. The incoming batsman for Dharmaraj is Isuru Pallekale, who has been able to score 232 runs in the previous season for the college. And playing a brilliant inning in the first Dharmaraj College leading by only 12 runs and have lost their 2 wickets. A partnership is crucial here. Well defended by Isuru Pallekale. Indeed, Akif, and that's what the Rajans should do. They should have to be stabilized on the pitch, and that's what make them safe for today. Brilliantly played by Isuru Pallekale. And little background of Kavija, he's a third-year player and a right-hand top-order batsman and a very useful right-arm off-spin bowler.
Here comes the next delivery. The final delivery, nicely fended. And here it concludes the end of the 9th over. Dharmaraja College 30 runs for the loss of 2 wickets. Pulitha Pereira on strike with Isuru Pannala at the non-striker's end. These two young Rajans must maintain a partnership here at all. 30 for 2 at 9 overs. The run rate is at 3.33 Pasindu. What do you think about that? Indeed, Akif. And I think that it's quite good, and the thing that have to be done is maintaining the stability on the pitch, and that's really important, that because we all got to know that the pitch is good, really good for the bowlers, and it's a dangerous pitch for the batsmen, and they should be really careful with these young performers. Amesh Rupasinghe with the ball in hand. And little reminder about Amesh Rupasinghe. Yesterday we had a great performance by Amesh Rupasinghe as the skipper for the Kingswoodians. Talking about the Pallekale International Stadium, a vast number of memories Pasindu here. For the national team as well as the Battle of the Maroons. Yes, of course, Akif. A wonderful delivery by Amesh Rupasinghe. Just clipping off that off stump. Pulitha tried to be aggressive, but a swing and a miss, and very good bowling by Amesh Rupasinghe. Slight bit of a turn, isn't it, Pasindu? Yes, of course, Akif. And Pulitha Pereira was trying to get it hard, but accidentally missed. And here we are with the fourth delivery for the over. Well defended by Pulitha Pereira. The thing what makes Rajan safe is the better communication between the two batsmen, and the thing that makes Kingswoodian safe is the maximum effort by the bowlers. A good shot and quick single there by Pulitha Pereira. The crowd may gather here in some while for the last day of Battle of the Maroons. And today we have the Randall's Pavilion at the Pallekale International Cricket Stadium with a number of celebrities in order to get a colour for this event. Definitely Pasindu. Randall's Pavilion is looking something great there. And he marks the end of the 10th over. Dharmaraja College 31 runs for the loss of 2 wickets. කේන්ති ගන්න අවශ්‍ය නැති දෙයකට ඔයාලට කේන්ති යනවා නම් කාටවත් සස්පෙල වාණි ජංශයෙන් දිවයිනේ තුන්වෙනියා දුම්රියට නගින්නට පෙර මහාචාර්යවරයා පුරුද්දක් විදිහට ඔයා එතනින් ඉස්සරහට ගියේ නැති වුණොත් අර්ථව අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ෆොටෝග්‍රැෆි කරන කට්ටියට ඔබ ටිප්ස් ටිකක් දෙන්න. කොහොමද ෆොටෝග්‍රැෆි? ඉතින් ඔබ දැනගෙන හිටියේ නැත්නම් මේ කාරණාව අනිවාර්යෙන් ඔබට වැදගත් වෙවි. Pulitha Pereira on strike. And a quite safe service by Pulitha Pereira for the Rajans. 13 runs for 20 deliveries. Into the gap and pounds the boundary, Pulitha Pereira. Perfectly shot, and that's over the boundary.
What a shot by Pulni Pereira. Absolutely found the gap. Runs are flowing in Dharmaraj innings now. Not a bad delivery by Kavichakamike, absolutely, but finding the gap, Pulni Pereira did an excellent perfectly job. managed by Pulithu Pereira, absolutely, Akif. And that was a perfect shot. And Dharmaraj College lead by 17 runs in their second innings. Anything above 200 would be difficult, Pasindu, because the yes, pitch turns into a very indeed, hard. Akif, a very dangerous pitch for the batsmen. And well, absolutely, we saw it yesterday, and all the 20 wickets for both the teams fell down, and that was quite amazing. And we didn't get such an observation with the past few Battle of the Maroons. Absolutely, Pasindu. Spinners had more wickets than the Pacers yesterday. What do you think, Pasindu? Indeed, and just a reminder about Pulithu Pereira, a wonderful performance yesterday by himself, and as well as Abdul Hakam from the Kings Audience and Kavichakamake as well. Watch out that shot. Here we go. A quiet refreshment for the fielders, the batsmen, and surely the weather is quite friendly for young players, and absolutely we have to say that today there's also a quite a perfect weather for today's event. And once again, moving on to Kavichakamage, he's giving his maximum effort. Talking about the Battle of the Maroons, Pasindu, there would be an absolute result by the end of today. Draw is not possible, I guess, if we take on the wickets there. Is Akif, and because for the last few years we haven't been able to get a final result, and all of them has been ended by a draw. Absolutely, yes, Pasindu. Last win was under 2017 under Tarusha Veragoda for Dharmaraj College, as well as Kingswood College is a quite while for a victory. Their last win was in 1958 under Maurice Fernando. Yes, Akif. Kavichakamage cunningly trying to get Pulithu Pereira. And here we go with the last delivery for the over at the end of the 11th over. Dharmaraj College 35 runs for the loss of 2 wickets. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Immerich, experience the world. At Akif, we have to say that Sri Lankans are running today with the New Zealanders over there. Yes, Pasindu, a vast number of memories in Sri Lanka versus New Zealand ODI series. You know, Lasith Malinga got 4 in 4 in this stadium, the Pallekale International Stadium. Dasun Shanaka finished a 57 run to finish that match between Australia and Sri Lanka. Some vast number of memories here at Pallekale International Stadium. Pasindu. Indeed, Akif, a very historic stadium for the Sri Lankans. Another wonderful shot by Isuru Pandala. There goes his first boundary for today's session, and that marks a boundary over the boundary, 4 runs for Isuru Pandala, and that's make the total for the Rajans 39 runs for the loss of 2 wickets. Yes, Pasindu, I just wanted to ask you,
I just wanted to ask you, who is your favorite international cricketer of all time? Yeah, when it comes to the Sri Lankan team, my favorite player is Angelo Matthews. Yes. And one of the oldest and one of the greatest personalities that I have ever seen. And really happy to say that I've met him. And if you ask the same question with me, I'll go with Kumar Sangakkara in the Sri Lankan team, an absolute legend for Sri Lanka. 12,400 test runs is something else for Sri Lanka. And if you take the world cricket, I'll definitely go with Mahendra Singh Dhoni. That man, what a man behind the wickets. The mastermind captain of all time. Perfect. He has managed to take 3 trophies for India that any captain could not do for them. Perfect decision, Akif. And moving on to these Battle of the Maroons, this is what we all need, and this is what we are playing for, to make such stars, such cricket stars for the international stage by these levels. And these young gentlemen are running to that level very, very perfectly. And see their performances today. Number of great performances. And talking about yesterday, Amesh Rupasinghe with a half century, and the one and only half century for yesterday's event, yesterday's sessions. And Pulitha Pereira looks like quite stable in the pitch. Talking about Pulitha Pereira, an absolute batsman, a left-hander, beautiful shots by him, the hook, the cover drive, everything goes well. Pulitha Pereira placed the delivery late in order to cut that spin off. The pitch seems quite spinning at the start of the day too. Some dangerous turn could be also been seen yesterday too. Yes, of course, Keith. And today at the beginning of the day, the pitch report stated that the pitch was quite dry and quite important for the spinners. And also we have to say that today the Rajans are quite careful with that. Yes, and now the last delivery by Amesh Rupasinghe coming up for the 12th over. Gets a quick single of that delivery. At the end of the 12 overs, Dharmaraj College 40 for 2. Sometimes the world doesn't need another hero. Anytime හිතේ හැටියට movies බලන්න POTV එක අලුතින්ම එකතුණු නාලිකා 4 තමයි සිනමාජී channels කියලා කියන්නේ. මේ channels වලින් පුළුවන් ඔයාලා කැමතිම ජනප්‍රිය movies ඕනම වෙලාවක ඇති වෙනකම් බලන්න. Action, family, scream සහ extra කියන channels 4ෙම films වෙන වෙනම තියෙන නිසා ඔබට අවශ්‍ය කැටගරි එකකින් films තෝරගෙන කැමති ඕනම වෙලාවක නිදහසේ බලන්න පුළුවන්. එතකොට මේ channels වල තියෙන විශේෂත්වය තමයි ඔයාලට බලන්න බැරිව මිස්සුණු movies අන්නේ movies කිසිම කරදරයක් නැතුව anytime බලන්න පුළුවන් එක. ඒකට ඉතින් කරන්න තියෙන්නේ හරිම පුංචි දෙයයි. ඔයාලගේ POTV එකේ home menu එක click කරන්න. දැන් movies වලට ගියාම තියෙනවා cinemaji anytime කියලා. අන්න එතනින් ඔබට පුළුවන් දවස් 7ක් පුරාවට channels 4ම ගියපු movies anytime නිදහසේ බලන්න. අපි හැමෝම මුළු දවස පුරාම බිසිනේ. ඉතින් පුංචි හරි නිදහසක් ලැබෙන්නේ කොයි වෙලාවටද කියලා අපිට කියන්න අමාරුයි. අන්න ඒ නිසා තමයි මේ anytime films බලන්න පුළුවන් cinemaji channels 4 අපිට ගොඩාක් වටින්නේ.
ඉතින් POTV එකක් තියෙන ඔයාලට ඔන්න දැන් බලවන් පවුල හැමෝම එකතු වෙලා කැමතිම මූවිස් දවසේ ඕනම වෙලාවක බලන්න. ෆිල්ම්ස් පාරාදීසක අත්දැකීම විඳ ගන්න ඔබත් අදම සිනමාජි channel subscribe කරන්න. යනුව මෙලෙස දිස්වන්නේ ධර්මරාජ විද්‍යාලයේ පිතිකරුවන්ගේ ආකාරයේ පුලින්දු පෙරේරා මේ වන විට ලකුණු 18ක් කණ්ඩායමෙන් රැස් කර තිබෙනවා. ඔහු සමග පිටිය රැඳී සිටින ඉසුරු පන්නල ලකුණු 5යි. ඒ වගේම අපි දුටුවා කවිඳු මනහරගේ සහ රෝෂ් මහගෙදරගේ දායකත්වය ලකුණු 9ක් සහ ලකුණු 4ක් වශයෙන්. එනු ධර්මරාජ විද්‍යාලය ලකුණු 41යි කඩලු 2ක් දෙවි. ඔබට දිස්වන්නේ විකට් කඩලු දෙවියා මේ ආකාරය. එලෙස දෙවියන්නේ පළමු කඩුල්ල මේ දෙවන කඩුල්ල. දෙවන කඩුල්ල දබා ගන්නට සමත් වන්නේ කවිජ ගමගේ කිංසුඩු විද්‍යාලයේ ලාබාල ක්‍රීඩකෙක්. ඒ වගේම 115 වන කන්දුරට සුලෝහිත සංග්‍රාමයේ දක්ෂතම ක්‍රීඩකයා වුණු කවිජ ගමගේ. ඔබට දිස්වන්නේ කිංසුඩු විද්‍යාලයේ පන්දු යැවීම කවිජ ගමගේ මේ වන විට කඩුල්ලක් දබාගෙන තිබෙනවා. ඒ වගේම අබ්දුල් හකම් ඒක පන්දු යැවීමෙන් කඩුල්ලක් දබා ගන්නට සමත් වෙලා තියෙනවා. යනු ධර්මරාජ විද්‍යාලය ලකුණු 41යි කඩු 2ක් දෙවි. ආරම්භ කරන්න සූදානම් 13 වන පන්දු වාරයේ ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් මේ වන ධර්මරාජ විද්‍යාලය ලකුණු 23ක් ඉදිරියෙන් සිටින කින්සුඩ් පළමුවෙනි වෙනි වඩා පුලින්දු පෙරේරා සමගින් ඉසුරු පන්නල පන්දුර පහර දෙමින් සිටිනවා. අත් වශයෙන්ම පුලින්දු පෙරේරා අද දිනේදී ඊටපත්ම ආක්‍රමණශීලී පිටිකරණයක නිලනාකාරයක් අපි දුටුවා. 4 පහරවල් ත්‍රිත්වයක් ඔහු රැස් කරන්න සමත් වුණා තරඟාවලිය තුල. ධර්මරාජ දෙවෙනි ඉනිමට ශක්තිමත් ආරම්භයක් ලබා දෙමින් පුලින්දු පෙරේරා මෙසේ ලකුණු රැස් කරමින් තාමත් කඩුල්ලේ රැඳී සිටිනවා. ආරක්ෂාකාරී පහරක් අනුගමනය කරනවා කවිජ ගමගේගේ පන්දුවට. අත වශයෙන්ම කවිජ ගමගේ ගැන කතා කරොත් ඔහු මේ වෙන විට 3 වන වසරේ ක්‍රීඩකයෙක්. 115 වන සුලෝහිත මහා සංග්‍රාමයේ දක්ෂතම ක්‍රීඩකයා වුණු කවිජ ගමගේ අද පන්දුවෙන් සහාය දක්වනවා. ඔබේ පෙනෙන ඊයේ දිනේ සාපේක්ෂව අද දිනේ දල ලකුණු ලබා ගැනීමේ වේගය මේ වෙනට වැඩි වී තිබෙනවා. ඊයේ දිනට වඩා සාපේක්ෂව වර්ධනයක් පෙන්වන්න කරන අද දිනය තුල සමහර විට අද දිනේ තරගයේ අවසාන දිනේ තීරණයක් ලබා ගැනීමට අද දවස් පමණයි තිබෙන්නේ. වශයෙන්ම පුලින්දු පෙරේරා පහරකට යාමට සූදානම් මුවත් අසාර්ථකයි. ලකුණක් ලබා ගැනීම අවස්ථාවක් නැහැ. අත වශයෙන්ම දල ලකුණු රැස් කිරීමේ වේගය ගැන කතා කරොත් මේ වෙද්දී 3.28ක වේගයක් පෙන්වුම් කරන ධර්මරාජ විද්‍යාලය අද දිනේ ආරම්භයත් සමගම පුලින්දු පෙරේරා ඉක්මන් ලකුණු රැස් කිරීමක ලියලුණා. විශේෂයෙන් පුලින්දු පෙරේරා ගැන සඳහන් කළොත් ඔහු පසුගිය තරග වාරය තුළ ලකුණු 16 සීමාව පසු කිරීම සමත් වන ලකුණු 1111ක් ඔහු මෙව තරග වාරය තුළ ලබා ගන්නවා. ඒ වගේම ඊයේ ධර්මරාජ විද්‍යාලයේ පළමු ඉනිමේදී සාර්ථක නොවුණත් ඔහු දැන් දෙවෙනි ඉනිමේදී තමන්ගේ දස්කම් විදහා දක්වන ආකාරයක් අපට පෙනී යනවා. පන්දුර පාර දෙන්නේ ඉසුරු පන්නල මේ වෙනවිට ලකුණු 5ක් රැස් කර තිබෙනවා පන්දු 7කදී. ඉසුරු පන්නල කණ්ඩායමේ කළු රකින්න ක්‍රීඩකයා පළමුවෙනි මේ ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් වැඩිම ලකුණු රැස් කරා ලකුණු 25ක් ඔහු පළමුවෙනි මේදී ධර්මරාජ වෙනුවෙන් රැස් කරා. වශයෙන්ම ධර්මරාජ විද්‍යාලයේ පන්දුර පහර දෙන්නන් පිටිකරුවන් ඉතාමත්ම කවිජ ගමගේ පන්දු යැවීම හමුවේ මදක් අභියෝගයට ලක් වෙදී ආකාරයක් පෙනී යනවා. කවිජ ගමගේ මේ වෙද්දී කඩුල්ලක් දමාගෙන සිටිනවා. තාමත් ලකුණු 6ක් පමණයි ඔහු ධර්මරාජ විද්‍යාලයට ලබා දී තිබෙන්නේ. ආරක්ෂාකාරී පියවරක් නැවතත් ඒ අනුව නිමාව දකින්න තරගයේ ධර්මරාජ මේ 13 වන පන්දු වාරය මූල ලකුණු සංඛ්‍යාව 42යි කළු 2යි. මේ වෙනද ලකුණු 24ක් කින්සුඩු පළමුවෙනි මැද වඩා ධර්මරාජ ඉදිරියේ. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් 14 වන පන්දු වාරය කණ්ඩායම් නායක අමේෂ් රූපසිංහ විසින් ලබා ගන්නවා.
අමේෂ් රූපසිංහගේ දක්ෂතාවය ගැන කතා කරොත් ඔහු කෑගලු මහාවිද්‍යාලයට එරෙහිව කඩලු 6ක් දබා ගන්න සමත් වුණා ලකුණු 64ක. ඒ පන්දු ආරක්ෂාකාරී පහරක්. අත වශයෙන්ම අමේෂ් රූපසිංහ නායකත්වයේ වගකීම අකුරට මිටු කරමින් මේ වෙද්දී කිංසුඩ් විද්‍යාලය වෙනුවෙන් ක්‍රීඩා කරමින් සිටිනවා. අවස්ථාව පන්දුව හරවා එල්ල කරනවා. ඊයේ දිනේදී අපි දුටුවා අමේෂ් රූපසිංහ පිත්තෙන් මෙන්ම පන්දුවෙන්ද කිංසුඩ් ඉනිමට දායකත්වය ලබා දෙන ආකාරය. මේ වෙද්දී පන්දුවට පහර දෙන ඉසුරු පන්නල ධර්මරාජ විද්‍යාලයේ කඩුළු රකින්න සහ පිත්තෙන් පහර දෙන ක්‍රීඩකයා. මොලකන සංඝ 43යි දැන් කළු දෙකකට ධර්මරාජ විද්‍යාලයේ දෙවන ඉනිම. පුරුදු පෙරේරා නොදවි ලකුණු 20ක් සහ ඉසුරු පන්නල නොදවි ලකුණු 5ක්. මේ වෙද්දී ධර්මරාජ විද්‍යාලයේ කිංසුඩ් විද්‍යාලයේ පළමු ඉනිමට ලකුණු 25ක් ඉදිරිය. අවසාන කළු ලෙස අරෝෂ මහගෙදර ලකුණු 4කට දෙවි යනවා පන්දු 11ක් තුල. ඔස්වි පහරක් එල්ල කරන පන්දුව හරවා යනවා. නමුත් පන්දු රකින්නෙක් සිටිනවා කිසිදු ලකුණක් ලබාගෙන මේ අවස්ථාවේදී අවස්ථාවක් නැහැ ක්‍රීඩකයන්ට. මේ විට දල ලකුණු රැස් කිරීමේ වේගය 3.19ක් ලෙසයි සටහන් වන්නේ ලකුණු పూర్වේ. නැවතත් ආරක්ෂාකාරී පහරක්. ධර්මරාජ දෙවනි නිමයි මෙසේ දිගහැරෙන්නේ ඉසුරු පන්නල. නැවතත් සුයි පහරන අවස්ථාවක්. එම පහර කෙලින්ම මේ අවස්ථාවේදී 4 සීමාව පසු කරන තවත් ලකුණු 4ක් ධර්මරාජ විද්‍යාලය පෙළට ඉසුරු පන්නලගේ පිටේ යනවා. ඉසුරු පන්නලගේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 9 දක්වා හෙළනවා. ධර්මරාජ විද්‍යාලයේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 47යි කළු 2යි පන්දුවර 13යි පන්දු 5ක අවසානයේ. ඔබට දිස්වන්නේ පුනරූපණය පහරක් එල කරනවා. ෆයිනල් එක කලාපේ නැදී යන්නේ 4 සීමාවට අවස්ථා ගැනීමට අවස්ථාවක් නැහැ. යනුව ලකුණු සංඛ්‍යාව ඉහළනවා ධර්මරාජ විද්‍යාලයේ. අනර්ග පහරක් ඉසුරු පන්නලගෙන. සමස්ත ලකුණු සංඛ්‍යාව ඉහළනවා ලකුණු 47යි කඩලු 2ක් දැවි ධර්මරාජ විද්‍යාලය. මේ ලකුණු 29ක් කිංසුඩ් ඉනිමට වඩා ඉදිරියෙන් සිටින ධර්මරාජ ප්‍රබල ඉල්ලීමක් ලබා දෙනවා විනිසුරු. ඒ අනුව දෙවියන්නේ ධර්මරාජ විද්‍යාලයේ තෙවන කඩුල්ල දබා ගන්නට සමත් වන්නේ අමේෂ් රූපසිංහ කණ්ඩායම් නායකයා. ඒ අනුව ඉසුරු පන්නල දෙවි යනවා ලකුණු 9කට. එම කඩුල්ල ගැන සඳහන් කළොත් ධර්මරාජ වෙනුවෙන් තමත් අත්‍යවශ්‍යම කඩුල්ලක් ඉසුරු පන්නල කවුරු ලකින ක්‍රීඩකයා. පෙර ඉනිමේ වැඩිම ලකුණු ලැබ ලකුණු 25ක් ලබා ගන්නවා ධර්මරාජ විද්‍යාලයේ පළමු ඉනිමේ නැස්තාවේදී ලකුණු 9කට ඔහු දෙවියන්නේ පන්දු 12ක් තුල. අත වශයෙන්ම අමේෂ් රූපසිංහ තමන්ගේ වගකීම අකුරට මිටු කරමින් ධර්මරාජ විද්‍යාලයේ අනර්ග ක්‍රීඩකෙක් හරවා යනට සූදානම් වන්නේ. ඒ අනුව දෙවියන්නේ ඉසුරු පන්නල ලකුණු 9කට. ඒ සමගින් 14 වන පන්දුවාරය අවසන් වෙන ලකුණු සංඛ්‍යාව 47යි කළු 3යි. ඔබට දිස්වන්නේ පුනරූපණය කඩුල්ල මුවා කිරීමේ වරදරයි ඔහු අසුවන්නේ. ඉසුරු පන්නල ලකුණු 9කට දැවි යනවා ධර්මරාජ විද්‍යාලයේ ක්‍රීඩකයා පන්දු 13කදී. ඒ අනුව දෙවියන්ගේ පිටිකරුව වන විට ධර්මරාජ වෙනුවෙන් ඔනාජිත සිල්වා ක්‍රීඩා කිරීමේදී ක්‍රීඩා විජය පැමිණෙනවා. ඔහු ගැන විශේෂයෙන්ම සඳහන් කළොත් පසුගිය තරග වාරය තුළ ලකුණු 512ක් ලබාගෙන මෙතන සමත්ව තිබෙනවා.
Ladies and gentlemen, කිංස් විද්‍යාලය වෙනුවෙන් 15 වන පන්දුවර යොමු කරන්නේ කාවිජ ගමගේ. පහරක් එල්ල කරනවා පුරුදු පෙරේරාය. දර්ශනීය හතරේ පහරක්ගේ අවස්ථාවේදී පන්දුව ඉහළින් මැදේ ගොස් හතරේ සීමාව සමන් ලකුණු 6ක් අවස්ථාවේදී හතරේ පහරක් නව පන්දුව ඉහළින් මැද යනවා 6 සීමාව කරා. එනවා තවත් ලකුණු 6ක් අද දිනේ වාර්තා වූ ප්‍රථම 6 පහර පුරුදු පෙරේරාගේ පිටෙන් පුරුදු පෙරේරාගේ ලකුණු සංඛ්‍යාව ලකුණු 26ක් දක්වා ඉහළ නංවා ගන්නවා. ප්‍රතිසෝනේ පුනරූපණය පහරක් එල්ල කරන්නේ ලෝගෝන් කලාපයටයි. ඇදී යනවා පන්දුව නවතා ගැනීමට කිසිදු ක්‍රීඩකෙක් නැහැ. යනුව හතරේ සීමාවට ඉහළින් ලකුණු 6ක් ධර්මරාජ විද්‍යාලයට පුරුදු පෙරේරාගේ පිටෙන්. ලකුණු සංඛ්‍යාව 53යි කල්ලු 3කට පන්දුවර 14යි එක් පන්දුවක් අවසානයේ. පුරුදු පෙරේරාගේ ක්‍රීඩා විලාසය ගැන කතා කරොත් පිට හතරේ පාරවල් සහ 6 පාරවල් එල්ල කරන ක්‍රීඩකයා. ධර්මරාජ විද්‍යාලයට අත්‍යවශ්‍යම ක්‍රීඩකෙක්. තරග වාරය තුළ වැඩිම ලකුණු රැස් කළ ක්‍රීඩකයා ධර්මරාජ කණ්ඩායම වෙනුවෙන් තවත් හරවා පහරක් එල්ල කරන නමුත් පන්දුව රැක ගන්නවා. ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ අවස්ථාවේදී. ධර්මරාජ විද්‍යාලයේ ලකුණු පූර්ව සටහන් වන්නේ ලකුණු 53යි කඩලු 3ක් දැවි. මේ වෙනකොට ධර්මරාජ විද්‍යාලය කිංසු විද්‍යාලයේ පළමුවෙනිමට ලකුණු 35ක් ඉදිරියෙන්. පුරුදු පෙරේරා ඉලක්කයේ එම 6 පහරක් සමග පුරුදු පෙරේරාගේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 27යි. තවත් එක් ලකුණක් කරා ප්‍රතිකරුවන් දෙදෙනා ප්‍රතිමාරු කරගෙන මේ ලකුණු සංඛ්‍යාව 54 දක්වා ඉහළ නංවා ගැනීම සමත් වෙනවා. එම ලකුණ පුරුදු පෙරේරාට යනවා පුරුදු පෙරේරාගේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 27යි පන්දු 39කදී. ඔනාජිත් සිල්වා තමන්ගේ ප්‍රථම පන්දුව පිළිගැනීම සූදානම්යි. කවිජ ගමගේ ක්‍රීඩකයන්ගේ ආකෘති වෙනස් කරන ආකාරයක් පෙනියනවා. අපි බලමු කවිජ ගමගේගේ සැලසුම ක්‍රියාත්මක වේවිද කියලා. පහරකටයි සූදානම් වුණේ නමුත් අවස්ථාවක් නැහැ සාර්ථක නැහැ. කවිජ ගමගේ නවතා ගන්නවා පන්දුව. මේ විදිහට ධර්මරාජ විද්‍යාලයේ දල ලකුණු රැස් කිරීමේ වේගය 3.68ක් ලෙස සටහන් වන්නේ ලකුණු පූර්වයේ. පන්දුව හරවා එල්ල කරමින් එක් ලකුණක් සහ ප්‍රතිමාරු කරන යන ඔනාජිත් සිල්වා තම දෙවනින් මේ ප්‍රථම ලකුණ ලබාගෙන මේ ආකාරයෙන් සමත් වෙනවා. මේ පන්දුව අරගෙන කතා කරොත් පළමු පන්දුවේ ලකුණු 6යි. ඒ වගේම තවත් ලකුණු දිත්වයක් ධර්මරාජ විද්‍යාලය ලබා ගන්නට හැකියලා තියෙනවා. පහරක් එල්ල කරනවා. වේගයෙන් පහරක් එල්ල කරනවා නමුත් රැක ගන්නවා හතර සීමාව ආසන්නයේදී. එයන්ව එක් ලකුණක් කරා ප්‍රතිමාරු කර ගන්නවා. පන්දුව අර 15ක් අවසානයේදී ධර්මරාජ විද්‍යාලය ලකුණු 55යි කඩලු 3ක් දැවි. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed wherever you may be. Weren't we supposed to go to the bank today? තාමත් කඩුලේ රැඳී සිටින්නේ පුලිදු පෙරේරා සමගින් ඔනාජිත් සිල්වා. සමස්ත ලකුණු සංඛ්‍යාව ලකුණු 56යි කඩලු 3යි. පුරුදු පෙරේරා ලකුණු 28ක් සහ ඔනාජිත් සිල්වා එක් ලකුණක් ලබාගෙන තිබෙනවා මේ වනට. නැවතත් 15 වන පන්දුවාරය 16 වන පන්දුවාරය සඳහා අමේෂ් රූපසිංහ පන්දුව අතේ තිබ. අවස්ථාවක් පහර උත්සාහ කරා නමුත් සාර්ථක වන්නේ නැහැ අවස්ථාවේදී පුරුදු පෙරේරා. මේ විදිහ අමේෂ් රූපසිංහ එක කඩුල්ලක් දබා ගන්න සමත් වෙලා තියෙනවා. ධර්මරාජ දෙවෙනි නිමේදී. නැවතත් පහරක් එල්ල කරනවා. නමුත් ක්‍රීඩකයා විසින් නවතා ගන්නවා. මේ අවස්ථාවේ ලකුණක් ලබාගෙන මේ අවස්ථාවක් හිමිවන්නේ නැහැ පිටිකරුවන්ට. ලකුණු 38ක් ඉදිරියේ කිංසු ඩිනමට වඩා පන්දුවර 15යි පන්දු දෙකක් අවසානයේ. ඒ අවස්ථාවේදී වේගවත් පහරක් එල්ල කරන පුරුදු පෙරේරා උත්සාහ කරනවා නමුත් සාර්ථක වන්නේ නැහැ. ප්‍රබල ඉල්ලීමක්
කිංසුඩ් විද්‍යාලයේ ක්‍රීඩකයන්ගෙන්. නමුත් මිනිසුරුවරයා අවස්ථාවේදී නිෂ්ප්‍රභ කරන මේ ඉල්ලීම ඔබට දිස්වන්නේ පුනරූපණයේ පොලිඳු පෙරේරා පහරකටයි සූදානම් වන්නේ. නමුත් අසාර්ථකයි. හැකියාවක් ලැබෙන්නේ නැහැ ලකුණු රැස් කරන්නට. කිංසුඩ් විද්‍යාලයට ලොකු අවස්ථාවක් එලෙස ගිලිහි යනවා. තාමත් කඩුල්ල මිසිරින්නේ පොලිඳු පෙරේරා ලකුණු 28යි පන්දු 43කදී. මේ පන්දුවට තුළ තවමත් එක් ලකුණක්වත් ලබාගෙන මේ ධර්මරාජ ක්‍රීඩකයන් සමත් වෙ නැහැ. ඒ අවස්ථාවේදී වේගයෙන් පහරක් එල්ල කරනවා. පන්දුව කෙලිම 4 සීමාව කරා යනවා. තවත් ලකුණු 4ක් ධර්මරාජ පිළිද පොලිඳු පෙරේරා තමන්ගේ වගකීම අකුරට මිෂ්ඨ කරන ආකාරය තමයි පෙනී යන්නේ. පොලිඳු පෙරේරාගේ මූලික සංඛ්‍යාව 32ක් දක්වා ළඟන පන්දු 44ක් තුළ ධර්මරාජ විද්‍යාලයට අත්‍යවශ්‍ය ක්‍රීඩකයෙක්. තමත් අනර්ග පහරක්. කට් පහරක් එල්ල කරන්නේ ඇදියන්නේ පන්දුව 4 සීමාවටයි. එනුව ධර්මරාජ විද්‍යාලයේ පළමු ඉනිමේදී අසාර්ථක වුණු පොලිඳු පෙරේරා දැන් දෙවෙනි ඉනිමේදී තමන්ගේ දස්කම් විදහා දක්වන ආකාරය ප්‍රතිස්වන්නේ. ඒ සමග මූල ලකුණු සංඛ්‍යා ලකුණු 60ක් දක්වා ඉහළ ලං වෙනවා ධර්මරාජ විද්‍යාලයේ ඉනිමේ කඩලු 3කට. අමේෂ් රූපසිංහ පන්දු ඇතිව. නැවතත් පහරක් එල්ල කරන්න සූදානම් වෙනවා. නමුත් දැවි යනවා. අමේෂ් රූපසිංහගේ දක්ෂ පන්දුවේම හමුවේ පොලිඳු පෙරේරා දබා ගන්න සමත් වුණා. අමේෂ් රූපසිංහ නායකත්වයේ වගේම අකුරට මිටු කරමින් දබා ගන්නේ අත්‍යවශ්‍යම කඩුල්ලක්. පොලිඳු පෙරේරා එසේ දැවි යනවා. ධර්මරාජ විද්‍යාලයේ ලකුණු සංඛ්‍යාව ලකුණු 60යි කඩුළු 4ක් දැවි. ධර්මරාජ විද්‍යාලයේ අත්‍යවශ්‍යම කඩුල්ලක් ඒ ආකාරයෙන් බෙදුවා තියෙන්නේ. පසුගිය තරග වාරයේ තුළ ලකුණු 1111ක් ලබාගෙන මේ ලකුණු 16 සීමාව පසු කිරීමට ඔහු සමත් වුණා. නමුත් අවාසනාවන්ත ලෙස 116 වන කඳුළු සුලෝහිත සංග්‍රාමයේදී ඔහුට ලකුණු ලබා ගැනීමට දෙවන ඉනිමේදී රැස් කර ගැනීමට හැකි වූයේ ලකුණු 32ක් පමණයි. පොලිඳු පෙරේරා ලකුණු 32ක් අත් වශයෙන්ම ධර්මරාජ විද්‍යාලයට හොඳ ඉනිමක් ක්‍රීඩකෙක් දැවි යනවා යනුව අමේෂ් රූපසිංහගේ දක්ෂ පන්දුවේම හමුවේ. ඔහුගේම ලකුණු 32 දුන 4 පහරවල් 5ක් සහ 6 පහරක් එල්ල වෙනවා. ඊටමත් හොඳ ඉනිමක්. කේන්ති ගන්න අවශ්‍ය නැති දෙයකට ඔයාලට කේන්ති යනවා නම් කාටවත් උසස් පෙළ වාණි ජංශයෙන් දිවයිනේ තුන්වෙනියා දුම්රියට නගින්නට පෙර මහාචාර්යවරයා පුරුද්දක් විදිහට ඔයා එතනින් ඉස්සරහට ගියේ නැති වුණොත් තව අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ෆොටෝග්‍රැෆි කරන කට්ටියට ඔබ ටිප්ස් ටිකක් දෙන්න. කොහොමද ෆොටෝග්‍රැෆි? ඉතින් ඔබ දැනගෙන හිටියේ නැත්නම් මේ කාරණාව අනිවාර්යෙන් ඔබට වැදගත් වෙවි. එනුව දැවි ගියේ පොලිඳු පෙරේරාගේ කඩුල්ල ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන්. අනුව පිජිත පැමිණියේ නිසල අබේරත්න පසුගිය තරග වාරය තුළ ලකුණු 316ක් රැස් කිරීමට ඔහු සමත් වෙනවා. පන්දුව නිදල්ලේ යමජ සමර්සනා තම ප්‍රථම පන්දුව. එලෙස නිමවන්නේ 16 වෙනි පන්දු වාරය යනවා. පන්දු වාර 16ක් අවසානයේදී ධර්මරාජ විද්‍යාලය ලකුණු 60යි කඩලු 4ක් දැවි. In comes Nisala Beratne for Dharmaraja. Yes, Januka. Amesh Rupasinghe, Kingswood captain, passed to get the wicket of Pulindu Pereira. It's a very crucial wicket for Dharmaraja College and also for Kingswood College. Now, after 16 overs, the score is 60 for 4 wickets. Yeah, speaking about the incoming batsman Nisala Beratne, he has been able to score 316 runs in the past season and was a key bowler in the first innings with some amazing deliveries in the opening overs. That was another close call. Yeah, Sonajit Silva tries a shot but misses. Here we go with the reply. Kavi Jagamage with the ball. If you talk about Kavi Jagamage, he's a third-year player, very talented player, and he was the hero of the match in last 6 Battle of the Maroons also.
moment. Kavijagamage to Onajit Silva. Single taken by Onajit Silva. Dharmaraja is currently leading by 42 runs. They need to build up a good lead to give Kingswood to bat again, and if they want to win they need to put up some good runs on the board. But the issue is their key batsmen are now not in the crease. They went into the pavilion. We can see Pulindu got out and Isuru Pannala got out. There are only few batsmen who needs to do their who didn't got out yet. So it's very crucial for the two batsmen on the crease right now to play it safe, patient, and to put up some runs on board. Yes, Januka. But if we talk about Pulindu's innings, it was a good inning today because he scored quick fire 30, and it helps Dharmaraja to get a big score on the total. But now this Disana Aberatna and Onajita Silva has to maintain a good partnership because this is the 5th wicket and they need partnerships at this moment. They got quick wickets also, and I think if you look at the pitch, some 150 plus lead can make Dharmaraja to win in this match because it's very difficult to bat, and normally Pallekale pitches are going with pace attackers, but this pitch goes with spinners always because of this dryness and warm and other things. Yeah, the target for Dharmaraja would be around somewhere 115 or 200, so they can put up a good lead, which will make it harder for Kingswood because they got out for 132 in the first innings. So 150 or 160, somewhere around that run, that total will be a challenge for Kingswood to chase. Yes, after 17 overs, Dharmaraja collects 61 for fall of 4 wickets. Butter uturana nane pa Iji binna tuwa pa Kara gana barbecue pa Iji binna tuwa pa Pepperoni pizza pa Iji binna tuwa kema pa Iji binna tuwa kema pa Iji binna tuwa kema pa. Amesh Rupasinghe, Kingswood skipper with the ball. He has a big responsibility because he has a responsibility because in this session Kingswood can win. They have a good chance. Onajit Silva on strike. When it comes to Onajit, he has a lot of arm power. He has a lot of shoulder and arm power, so he can go for big shots, but first he needs to set up in the field, then go for big shots, because the wickets are very much crucial at the moment for Dharmaraja. Yes, Janu Kamesh Rupasinghe is also 4th year player. He's keeping this time for Kingswood College. His line and length has been perfect throughout the innings. He got 3 wickets in last day also. Very crucial 3 wickets. So these two batsmen must keep their wicket for some overs and maintain a good partnership. An easy 2 runs for Dharmaraja. So we can see Kingswood is going for full attack mode. They have Silly Point on the field in the field setting, and then they have Silly Midoff as well for Onajit. Now it's Nisala who is on the crease. Yes, Januka, but if you talk about Dharmaraja running between the wickets, it has been very perfect throughout the innings because they need quick runs right now because they got fall of 4 wickets, and also they have to run between the wickets very quickly, and now they are doing it, getting turning singles into
the batsman padded the ball and they appealed, but it is an outside off ball. So the umpire says no. They got rid of the silly point fielder. As you can see, that was well outside of. Yes, it was outside the of impact stump. is outside of, yeah. So that's a no, clearly. I've been talking with this line and lens. Yeah. It has been perfect by Amesh Rupasinghe. He's pressurizing Dharmaraja batsman always. Tries for a big shot. That goes in the air, but finds the fielder. But they take an easy couple of runs. That was a risky shot, but it landed safely. But at this moment, Onaji should try to set up and then go for big shots. He should try to save his wicket because Yeah. they need partnerships at this moment. Yeah, like as we can see, he has only faced for 9 deliveries. So since this is a test match and a 2-day match, you can set up and then go for huge shots, as it is not a T20 or a T20I or a huge appeal. Nothing from the umpire. End of the 18 overs. Dharmaraja 16, 64 for 4 of 4 wickets and lead by 46. Keel's Crest Naimeris sausages, the bite that bites back. Both Here we go with the replay of last ball. Yes, Amesh Rupasinghe is appealing heavily, but nothing from the umpire. It was a good ball. Nisala Aberatna tries to play slot sweep, but misses and it padded. It was in the line, but I guess it was above the wicket, or there must have been a glove pad or bat pad. Yes, Januka. Now Onajit Silva tries to play big shots. If we talk about Pulidu's innings also, that was the same point. He had quick fire 30 and he tries always shots, and yeah, he got out because of that wrong shots and wrong timing. Yeah. Problem was shot selection, I think. Both players are very talented and they have a huge they have good arm power, so they can go for huge shots. Yes, the problem is how they are using their talent at this moment. We have the new bowler Dinuka Sandaruwan, a third-year player for Kingswood. Yes, left-arm orthodox spinner. Single taken by Nisala Aberatna. A quick single again. So a main thing, a very shining point about Dharmaraja side we saw throughout the 2 days, where they were going for quick singles throughout their innings. That is a plus point we can see in Dharmaraja side. They went for good quick singles. Yes, and those quick singles are very crucial in a test match like this, because in this situation also it's very crucial because they got 4 wickets. Plus those types of quick singles are frustrating the fielding side, so that's a tactic that they are using. Another single. Both of these batsmen are very talented all-rounders with Dharmaraja. Speaking about Nisala Aberatna, he won the best field award last year's 115th test encounter of Battle of Maroons, and also he's a very good batsman as well as a very good bowler, as we saw yesterday with some amazing opening spell. Yes, if we talk about fell wickets, Isuru Pannala for 9 runs, Pulindu Pereira for 32 and Arosha for 4 runs and Kavindu for 9 runs. And yesterday innings also, Isuru Pannala was the best scorer, and
Isuru Pannala was the best scorer. I must mention that because he played 25 or some runs, and it was very crucial for Dharmaraja. Again, another quick single, and the fielders missed the opportunity for a run out. See, that is what we can see here right now. They are going for quick singles, and that is frustrating the bowlers and the fielders. So Yes. they need to really focus and take one of those run outs so that they will stop getting quick singles. Yeah, they need, they must change their quick singles into wickets. Running between the wicket for Dharmaraj has been amazing. We saw amazing running. Last inning of Kinsud, we saw some runouts. Yeah, we saw. We saw some runouts. So that is where we think that Kinsud need to improve when it comes to batting. They need to have good communication, good calling between the two batsmen to not let them run out. Yes. End of the 19 overs, Dharmaraja 68 for fall of 4 wickets. Maggi Papare Spicy Chicken Flavor Noodles. Niyama Spicy Gatiyai Chicken Rasayai. Spicy venasata set venna. Nestle. Good food, good life. Keel's Crest Naimiri sausages, the bite that bites back. At the moment, Dharmaraja is leading by 50 runs. If they can get some like around 100 runs on board, 100 more runs on board, it will be a challenge for Kinsudians. But at yes, Januka, because of the pitch, 150 or something like that is very crucial as the lead, and it's very hard to chase for Kingswood College. Amesh Rupasinghe with the ball. Amesh Rupasinghe has been a very wise captain this time, a very smart and wise captain for Kinsudians. We saw that he played some smart techniques on the Dharmaraj side, which played well. He was the backbone of the team in last innings also, and he uses his bowlers very well, and he's very intelligent player, always reading the game, and fielding also has been tight yesterday. Speaking about one of his techniques yesterday in the first overs, he brought a spinner with the new ball, which made it hard for the opening batsman, and I guess it played as a main cause for Pulindu's wicket. So that's hats off for the captain Amesh Rupasinghe of Kinsud. Yeah, I think today also they are doing the same. In a fast pitch like this, what we need to understand is that when you bring a new bowler, a spin bowler with the new ball, it makes it very hard for the batsman to adjust for the pitch. So that's what they did yesterday, and it played off well. Another single taken by Onajita Silva. Yesterday Kingswood fielding also has been tight, right? Because they stopped a lot of boundaries at the rope, and Dharmaraj also did very well in they got 2 run-outs. Nisala Beratna playing it safely, and that marks the end of the 20th over. They lead by 51 runs. Dharmaraja 69 for fall of 4 wickets. ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගය සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්දැකීමටද අවස්ථාව ලබාගත හැකියි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍යවේදීන් වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න.
Onajit Silva on strike. So speaking about the weather today, it's very sunny like yesterday. Another quick single and misfield by the fielder, but that doesn't make any runs for another misfield, and that makes some runs on board for Dharmaraja. I think Kingswood fielders must concern about this point because they are giving runs continuously, and those misfields they have to consider about those things. And you talked about today weather, and so it's very good at this moment. And since 2015 we didn't have a match with a result, but today we can hope a match with result. All the matches have been drawn since 2015, but today we think we can get a decision. Is it win or loss? Yeah, there's a high chance of a to decide whether who is going to win or lose rather than a draw. So it was like yesterday Dharmaraja started off and they got all out just after the lunch break in the second session. So if the same thing happens with some good lead and giving it back again to the Kingswood, there is a high chance that there will be a win. We will be able to decide whether who wins or lose rather than a draw. Yes, if you talk about another point, while we are playing 116 Battle of the Maroons in Pallekale, Sri Lanka versus New Zealand is playing in Auckland today also. Yeah, like these are the future stars that can go to that point also. Yeah, there are so many talented players in these two teams, like Pulindu Pereira and Kavija Gamage. They really can make it into the first class level and national level if they play well, if they perform well in the future years. They are very young players. They still have time in school cricket, and already they are achieving big milestones like 1,000 runs. Kavija Gamage, Pulindu Pereira, both of those players. Yes, we have to notice about Kingswood captain also. Amesh Rupasinghe got 67 runs and 3 wickets in first innings. And now we can see that Nisala Aberan and Onajit Silva maintain a good partnership between them and converting singles into couples and punishing the bad balls and defending the good balls. We can see now they are conducting a good innings between them because they know that they need partnerships and they have a big responsibility to conduct the partnership. Yeah, and Onajit Silva is a very experienced player. He has 512 runs on board in his this year's season, which is pretty much amazing. There are only 2 players who has been able to exceed 500 runs, and one of them being Onajit. He has a huge job to do here. So as an experienced player and as a batsman who has scored a lot of runs, so it's up to him to decide whether he's going to prove that point and show his skills. At the moment, he's doing a pretty good job for Dharmaraja. End of the 21 overs, his score is 73 for fall of 4 wickets, and Dharmaraja leading by 55 runs. So we can hear some papare bands playing over the audience. Januka? Yes, Januka. Crowd is delighting at this moment because they are firing very well and then they are entertaining also. This time these two teams
give a good match to their spectators. Nisal Abhiratne and Onajit Silva building up a good partnership at the moment with a run rate of 3.4, which is okay. The run rate, because since it is a 2-day match, it's a normal run rate, and it's the most appropriate run rate in a test match. So this pitch is a favorable pitch for the batsman. If you only set up like set in the pitch, so that is what these two batsmen are doing right now. You can't get runs like just as you come into the pitch. You need to set up, you need to face some deliveries around 25 to 30 balls. Then you can go for big shots, because then you will be used to the ball and you can see the ball well. So that is what we can see the two batsmen are doing, which the previous batsmen weren't able to do. So if they set up well in this pitch, since it is a very flat surface, there will be equal bounce. So it will be a very favorable pitch for the batsman. Yes, Januka. If I summarize the points you talk about, thing is you have to hang on the wicket, and after hanging out, and you don't throw your wicket, and then go for big shots, and then do something for your score. After 22 overs, Dharmaraj 73 for 4 wickets. They lead by 55 runs, and it's a maiden by the captain Amesh Rupasinghe. මේ වන විට ක්‍රියාත්මක වන්නේ කිංසුට් ධර්මරාජ කණ්ඩායම 23 වන පන්දුවාරයයි. මේ වන විට ධර්මරාජ කණ්ඩායම ලකුණු 55ක් ඉදිරියට සිටිනවා. කිංසුට් පළවෙනිවට වඩා ලකුණු 55ක් ඉදිරියට සිටිනවා. ඇත්තටම කතා කරන විට අවසාන පන්දුවාරයට කිසිම ලකුණක් ලබා ගැනීමට හැකිවන්නේ නැහැ ධර්මරාජ කණ්ඩායම. ක්‍රියාත්මක වන්නේ කිංසුට් කණ්ඩායමේ ලාභාල්තම පන්දු යවන කේන් ලපීලියන්ගේ අති විශිෂ්ට පන්දුවාරයයි. ඔයිසින් ඇත්තටම කතා කරනවා නම් ඊයේ දිනේ ඔහු ලබා ගන්නවා තම කිංසුට් කණ්ඩායම වෙනුවෙන් කඩලු 4ක්. තාරක්ෂකාරී පිටිරගෙන ඔනාජි ද සිල්වා විශේෂ සඳහන් කළ යුතුයි. පුලිදු පෙරේරාගේ දැවී යාමෙන් අනතුරුව ධර්මරාජ විද්‍යාලයේ ලකුණු රැස් කිරීම තරමක් මන්දගාමී වී තිබෙනවා. නමුත් දෙදින තරගයකට අනුගත වෙමින් ඊටමත් ආරක්ෂාකාරී ක්‍රියාමාර්ග අනුගමනය කරමින් ධර්මරාජ පිටිකරුවන් පන්දුවට පහර දෙන ආකාරය මැනවින් දිස්වෙනවා. ඒ වගේම පන්දුව ඇදී යන 4 සීමාව දෙස පන්දු 4 සීමාව දෙස ඇදී යාමට වැළැක්වීම සඳහා ෆයිනල් එකේ පන්දු රකින්න නීනු කුසින් පන්දු රැකගන්න ලබනවා. අතෝසම කියන්න ඕනේ ධනුරාජ ප්‍රතිකරුවන් හට කිංසුට් කණ්ඩායමේ පන්දු යවන යම්කිසි පීඩනයක් ඇති කරන බවක් තමයි පෙනී යන්නේ. මේ වන විට ධනුරාජ කණ්ඩායම හැමින් තම ලකුණු පූර්ව වැඩි කරගන්නවා. නැවතත් ඉතාලකන පන්දුවක්. කිංසුට් විද්‍යාලීය නායකයා තම දඟ පන්දු යවන්නන් බහුල වශයෙන් යොදාගනිමින්
ධර්මරාජ විද්‍යාලය පිතිකරුවන්ට ප්‍රහාරයක් එල්ල කිරීමට සැරසෙන බවක් පේන්නේ. ඔහුගේ වේග පන්දු යවන්නන් සෑහෙන වෙලාවකින් පිටියේ යොදාගත්තේ නැති ආකාරයක් දිස්සෙනවා. ඒ වගේම තමයි එම දඟ පන්දු යවන කිංසුට් කණ්ඩායමේ පන්දු යවන්නන් හට ධර්මරාජ කණ්ඩායමේ පිතිකරුවන්ට ආරක්ෂාකාරීව ක්‍රමානුකූලව තම වේස හා කාර්ය යොදමින් ආරක්ෂාකාරීව පිතිකරණය දෙනවා. නැවත සුයිපාරක් යොමු කරනවා අවුනන්ජි සිල්වා විසින්. නමුත් එය රැකගන්න ලබනවා. මෙසේ නිමා වුණේ 23 වන පන්දු වාරයයි. 23 වන පන්දු වාරයේ ධර්මරාජ කණ්ඩායම කඩලු 4ක් දැවි ලකුණු 76. විශේෂයෙන් සඳහන් කළ යුතුයි. විශේෂයෙන් සඳහන් කළ යුතුයි කිංසුට් කණ්ඩායමේ නායකයා ඇත්තටම කියන්න ඕනේ ඊයේ දිනේ වන විට කිංසුට් කණ්ඩායම වෙනුවෙන් කෙනෙල් පිහිලියංග කඩලු 3කුත් අබ්දුල් හකාම් වෙනුවෙන් අබ්දුල් හකාම් කඩලු 3කුත් අමේෂ් රූපසිංහ තම කිංසුට් කණ්ඩායමේ නායකයා විසින් කඩලු 3කුත් යවනවා. මෙන්න අපට දිනසන කඩලු 4 අද උදෑසන කිංසුට් කණ්ඩායම විසින් දබාගත් කඩලු 4 ධර්මරාජ විද්‍යාලයේ පුනරූපණ නැවත වරක් දිස්වනවා. ඊටම හොඳ පන්දු යැවීමක් කිංසුට් කණ්ඩායම විසින්. අති විශිෂ්ට පන්දුවක් අවස්ථාවේදී විශේෂයෙන් සඳහන් කළ යුතුයි පුලින්දු පෙරේරාගේ දැවියාම පළමු ඉනිමේදීද ඔහු මෙවැනිම ආකාරයේ පහරක් එල්ල කිරීමට ගොස් කඩුල ධර්මරාජ කණ්ඩායම වෙනුවෙන් කවිඳු මනහාර ලකුණු 9කුත් අරෝෂ මහගේ ලකුණු 4කුත් පුලින්දු පෙරේරා විසින් අති විශිෂ්ට පිතිකරණයක් දෙමින් ලකුණු 32ක් පන්දුව 45ක් තුල ඒ වගේම ඉසුරු පන්නල ලකුණු 9කුත් මේ වන විට කඩුල්ලේ රැඳී සිටින ඕනාන්ජි සිල්වා විසින් කඩලු 14කුත් ලබා ගන්නවා. ඒ වගේම ඔහු සමග තවත් ඉන්න අනිසලා බෙරත්න ඒ වගේම අනික් පිළින් කිංසුට් කණ්ඩායම වෙනුවෙන් කෙනෙල් පිහිලියංග ලකුණු 10ක් ලබා දී කිසිදු කඩුලක් ලබා ගන්නේ නැහැ. අබ්දුල් හාම් විසින් එක කඩුලකුත් කවිච්ච කමගේ විසින් තවත් කඩුලකුත් අමේෂ් රූපසිංහ කණ්ඩායම නායකයා විසින් කඩුලු 2ක් බින්දමන ලකුණු 20ක් තුල දිනුක සඳුරන් විසින් කිසිදු කඩුලක් දැවීමට සමත් වෙන්නේ නැහැ. ඔහු විසින් ලකුණු 8ක් ලබා දී තිබෙනවා. අතසෙම කියන්න ඕනේ අද දිනේ තරඟයට යම් තාක් දුරට දේශගුණයෙන් හා කාලගුණයෙන් බාධාක් වෙන්නේ නැහැ. මේ ආවන දිස්සන්නේ ධර්මරාජ කණ්ඩායමේ තම ඉනිම ගොඩනගාගත් ආකාරය කවිඳු මනහාර හාරෝෂ මහගෙදර විසින් ලකුණු 12කුත් ඕනාජිත් සිල්වා සහ මේ වනට කඩුල ඇදලා ඉන්න පිටිකරණ විසින් ලකුණු 10කුත් ලබාගෙන සිටිනවා. නැවතත් පන්දු යෑමට සූදානම් කිංසුට් කණ්ඩායම විසින්. ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් පන්දුවට පහර දෙන්නේ ඕනාජිත් සිල්වා ලකුණු 14ක් රැස් කරගෙන තිබෙනවා පන්දු 28ක් හමුවේ. ඕනාජිත් සිල්වා විසින් ආති විශේෂාගණ පිටිකරණයක දෙනා ලකුණු තමත් ආරක්ෂාකාරී පිටිකරණයක දෙනා මේ ටෙස්ට් තරඟයක් වන හින්දා දෝ යන මන්දාර නිසා වෙනි ලකුණු 14ක් ලබා ගන්නවා කඩුල්ලේ රැඳී සිටින පන්දු 28ක් තුලදී. ඒ වගේම අනික් පැත්තේ නිසලා බේරත්න පන්දු 17ක් තුලදී කඩලු 3ක් පන්දු 17ක් තුල ලකුණු 3ක් ලබා ගන්නවා.
මේ ක්‍රියාත්මක වන්නේ 24 වන පන්දුවාරයේ 24 වෙනි පන්දුවාරයේ යැවීම සඳහා තම වගකීම් බාර ගන්නවා කණ්ඩායම් නායක අමේෂ් රූපසිංහ විසින්. පළවෙනි පන්දුවට වැරෙන් පාරක් කෙල කරනවා එක් ලකුණ සඳහා පැති මාරු කරනවා ඉක්මන් ලකුණක් පන්දුව රකින්නට පන්දුව රැකීම සමත් වෙන්නේ නැහැ. නමුත් එය ඒ අවසරයෙන් ප්‍රතිකරුවන් දෙවන ලකුණ සඳහා පැති මාරු කර ගන්නවා. අති විශිෂ්ට කඩළු අතර දිව්‍යාම 24 වන පන්දුව යොමු කරන අමේෂ් රූපසිංහ විසින් කඩළු දෙකක් ලබා ගන්නවා ලකුණු 22ක් තුලදී. මේ ක්‍රියාත්මක කරනගේ 7 වන 8 වන පන්දුවාරයයි අතිවිශිෂ්ට පන්දුවක් කොණාන්ජිත් සිල්වා විසින් යම් තාක්දුරට බාධාවකට පැමිණෙනවා මේ පන්දුව තුලදී. විශේෂයෙන් සඳහන් කළ යුතුයි තරගාවලියේ දින දෙක පුරාවටම කණ්ඩායම් දෙකේම ක්‍රීඩා පන්දු රැකීමේ තත්ත්වයන් ඉතාමත් ඉහළ තත්ත්වයක තිබුණා. යම් කිසි අඩුපාඩුකම් තිබුණත් ඔවුන්ගේ ක්‍රීඩා වේදී පන්දු රැකීම ඉතාමත් ඉහළ තත්ත්වයක තිබුණු බව දිස් වෙනවා. නැවතත් වැරෙන් පාරක් එල්ල කරනවා නමුත් ඒ ලකුණු ලබා ගැනීමක් සිදු වෙන්නේ නැහැ. මේ වන විට උනාජිත් සිල්වා සහ කඩුල්ල රැඳෙන නිසලා අබේරත්න විසින් ලකුණු 14ක 18ක අගනා සමතාවයක් රැඳී සිටින මේ අවස්ථාවේදී අපිට පෙනී යන්නේ අමේෂ් රූපසිංහ විසින් යම් තාක් දුරට ධර්මරාජ කණ්ඩායමට පීඩනයක් ඇති කරනවා ගුඩ් ලෙන්ති බෝල් පන්දු යවමින්. නමුත් ධර්මරාජ කණ්ඩායමේ ප්‍රතිකරුවන් තමාගේ වගකීම මනාව ඉෂ්ට කරමින් කඩුල්ලේ රැඳී සිටමින් ලකුණු ලබා ගන්න ආකාරය දිස්වනවා. ස්වීප් කිරීමක් මගින් පන්දුව ඇදී යනවා 4 කලාවේ 4 සීමාව දිසට පන්දුව රැක ගන්නවා 4 සීමාව පසලදී හොඳ පන්දු රැකීමක් කිංසුට් ක්‍රීඩකයන්ගේ. අති විශිෂ්ට පන්දු රැකීමක් ෆයිනල් එක ගිහි පන්දු රකින්න විසින් මේ ක්‍රියාත්මක වන්නේ 24 වන පන්දුවාරයේ අවසාන පන්දුවයි. පන්දුවට ලකුණු ලබා ගැනීම සිදු වෙන්නේ නැහැ. මේ වන විට පන්දුවාර 24ක් අවසානයේ ධර්මරාජ කණ්ඩායම ලකුණු 80යි කඩලු 4යි. නැවතත් ඔබ මේ රැඳී සිටින 116 වන කඳුරු ස්ලෝයිත් සංග්‍රාමයේ දෙවෙනි දවස. මේ වන විට ධර්මරාජ කණ්ඩායම තම ලකුණු පුරු සංඛ්‍යාවල 80ක් දක්වා වැඩි කරගෙන සිටිනවා. තරගයේ දිනේ 25 වන පන්දුවාරයේ යැවීමට සූදානම් කිංසුට් ක්‍රීඩකයන් පන්දුවාරයේ වගකීම නැවතත් දඟ පන්දු යවන්නකට මේ වන විට 25 වන පන්දුවාරයේ ක්‍රියාත්මක වන රවිදු බණ්ඩාර විසින් කිංසුට් කණ්ඩායමේ උපනායකයා රවිදු බණ්ඩාර පන්දු යැවීමට සූදානම් 25 වන පන්දුවාරයේ සමගින් ඔහු එක්වනවා. අපිට පෙනී යන්නේ කණ්ඩායම් නායක අමේෂ් රූපසිංහ විසින් මෙම තනතිල් යම් කිසි ක්‍රමයකින් හෝ දඟකවන පන්දු යවන්නට පන්දු යවමින් ධර්මරාජ කණ්ඩායම පීඩනයක් ඇති කරන බවයි. ඔබ සඳහන් කළ ආකාරයටම කණ්ඩායම් නායකයා සෑහෙන වෙලාවක සිට
දඟ පන්දු යවන්න යොදාගෙන මින් ධර්මරාජ කණ්ඩායමට පීඩනයක් එක් කරන්නේ ධර්මරාජ කණ්ඩායමේ ප්‍රධාන කඩුළු දිත්වය කඩුල්ලේ රැඳී සිටින ප්‍රධාන කඩුළු දිත්වය ලබා ගැනීමටයි බලමු. නැවතත් වැරෙන් පාරක් එල්ල කරනවා. එක් ලකුණක් සඳහා පැති මාරු කර ගන්නවා. මේ අවස්ථාවේ නිසල අබේරත්න සහ උනාජිත් සිල්ලා විසින් ඉතා දිගු වේලාවක් කඩුළු රැඳී සිටින අගනා විශිෂ්ට සම්බන්ධතාවයක් ලබා ගන්නවා. ඒ වගේම උනාජිත් සිල්ලා ක්‍රමෙන් තම ලකුණු සංඛ්‍යාව වැඩි කරමින් තම කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව වැඩි කිරීම සමත් වෙනවා. ඒ වගේම නිසල අබේරත්න තම කඩුළු රැඳී තම සගයාට උදව්වක් වෙමින් සිටිනවා. අති විශිෂ්ට පන්දුවක්. නැෂනල් සුපර් ලීග තරගාවලියේ අවසාන තරග කිහිපයක්ද මෙහි පැවැත්වුණු නිසා මෙම තරගයට භාවිතා කරන තිබෙන තනතිල්ල යම් තාක් දුරකට පළුදු වී තිබෙනවා. එම නිසා දඟ පන්දු යවන ක්‍රීඩකයින්ට යම් කිසි සහයෝගයක් ලබා දෙන බව පෙනෙනවා. විනිසුරුකරුගෙන් ඉල්ලීමක් කරනවා. නමුත් විනිසුරුකරු නිහඬයි. මේ අවස්ථාවේදී ඔබට මෙම 116 වන සුලෝහිත සංග්‍රාමයේ event TV plus ඔස්සේ හා batsman.lk වගේම SN TV කින්සුඩ් නාලිකාව ඔස්සේ සජීවීව නැරඹීමට හැකි වෙනවා. බැරෙන් පාරක් එල්ල කරනවා. නමුත් පන්දුව යන්නේ නැහැ. ස්ලිපි පන්දුවක් ඉන්නගේ පාදයේ වැදී පන්දුව මතකට නිමා වෙනවා. මේ අවස්ථාවේදී ඇත්තම වශයෙන්ම කියනවා ස්ලිපි පන්දුවක් ඉන්න නිකේෂල නානායක්කාර කින්සුට් කණ්ඩායමේ සිටින ලාබාල්තම ක්‍රීඩක අතර එකතු වෙනවා. නැවතත් පන්දුව කට් පාරක් එල්ල කරනවා. නමුත් එයට ලකුණු ලබා ගැනීම සමත් වෙන්නේ නැහැ. ගලෙහි පන්දුරක් ඉන්න විසින් පන්දුව රැකගන්න ලබනවා. මේ අවසන් වුණේ 25 වන පන්දු වාරය. 25 වන පන්දු වාරයේ අවසානයේ ධර්මරාජ කණ්ඩායම කඩලු 4ක් දෙවි ලකුණු 81යි. Butter uturana naan epa EGB නැතුව එපා කර ගාන බාබකියු එපා EGB නැතුව එපා pepperoni pizza එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා. නැස්තයි ක්‍රියාත්මක වන 25 වන පන්දු වාරය. පන්දු රැක ගැනීම සමත් වෙන්නේ නැහැ. කෙසේ වෙතත් මිඩිගටි පන්දු රකින්න විසින් පන්දු රැක කරනවා. ඇස්තිය ඇත්ත වශයෙන් සඳහන් කරන්න ඕනේ පන්දු යවන කවිචකමගේ කිසිත් කඩන විසින් ලාභාල්දම ක්‍රීඩකයෙක් 115 වන සුලෝහිත සංග්‍රාමයේ විශිෂ්ටම තුන්වෙනි රව් ක්‍රීඩකයා සම්මානයෙන් පිදුම් ලත් අගනා විශිෂ්ට පන්දු යවන්නේ. පළවෙනි දිද තම කණ්ඩායම වෙනුවෙන් දස්කම් පැක් කවිචකමගේ 26 වන පන්දු වාරයේ ක්‍රියාත්මක කරන අවස්ථාව. පන්දු ප්‍රබල ඉල්ලීමක් කරන විනිසුරු කඩුල්ල කිසිම සංඥාවක් ලබා දෙන්නේ නැහැ. විනිසුරුවරයා නිහඬයි ස්වීප් කිරීමකට උත්සාහයක්. නමුත් පාවරණයේ දැවටුණු පන්දුව වෙනුවෙන් දැඩි ඉල්ලීමක් කරනවා. නමුත් විනිසුරුවරයා නිහඬයි. එය පාදයේ අයින්නේ වැඩි කඩුල්ලෙන් ඉවතර යන බවක් තමයි පෙනියන්නේ. මෙස්තාවනේට කවිජගමගේ ආත්‍ය විශිෂ්ට පන්දු යැවීමක නිරත වෙනවා. ඕවර් විකට් ආකාරයේ පන්දු යැවීම. නැවතත් අති විශිෂ්ට පන්දු යැවීම ගුඩ්ලෙත් පන්දු යැවීම. මේ විට කවිජගමගේ අති විශිෂ්ට පන්දුවක් යැවීමෙන් පන්දු යැවීමෙන් කඩුළු එකක් ලබා ගන්න ලකුණු 17ක් තුල. නිසලා අබේරත්න සහ උනන්ජි සිල්ලා අගනා සමතාවයක් ලකුණු 22ක. පන්දුරේ යම් බ්ලාන්ස් කිරීම සිදු කරන ස්ක්වෑලේ ගිහි පන්දුරකින් අවසින් රැක් කරන ලබනවා.
යස්ත ඇතන සඳහන් කරන්න ඕනේ කිංසුත් කණ්ඩායමේ පළමුවෙනි ධර්මරාජ කණ්ඩායමේ තම දෙවෙනිම ක්‍රීඩා කරන මේ අවස්ථාවේදී ඔහු ලකුණු 64ක් ඉදිරියෙන් සිටිනවා. ඒ අම්තාක් දුරට පොලින්දු පෙරේරාගේ කඩුල බිඳ වැටීම මන්දගාමී ස්වරූපයක් පෙන්වුම් කරන ධර්මරාජ කණ්ඩායම පිටිකරුන් විසින් ඔවුන් උත්සාහ කරනවා පන්දුව ලකුණක් ලබා ගැනීම සඳහා. නමුත් කිසිම හැකියාවක් ලැබෙන්නේ නැහැ. මේ අවස්ථාවේදී පන්දු රකින්න කිංසුත් කණ්ඩායම පන්දු රකින්න මේ අවස්ථාවේදී දිස්සනවා ක්‍රීඩාලෝලීන් ඉතාමත් ක්‍රීඩාශීලී ආකාරයෙන් ඉතාමත් විනෝදකාමීව තරගය නරඹන ආකාරය. නැවතත් පන්දු බ්ලාන්ස් කරනවා. කිසිම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ පන්දු ලබා ගැනීමට. පන්දු වාර 26ක් අවසානයේ කඩලු 4ක් දැවී ලකුණු 83යි. ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගයේ සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්දැකීමටද අවස්ථාව ලබාගත හැකියි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍යවේදීන් වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න. මේ ක්‍රියාත්මක වීමට නියමිත 26 වන පන්දු වාරයයි. පන්දු යැවීමට සූදානම්. උනාජ සිල්වා විසින් පන්දු ප්‍රහාර ඉල්ලීමට සූදානම්. පන්දුව ස්කාලේ කලාපයට බ්ලාස් කිරීම සිදු කරනවා. නැවත උනාජ සිල්වා පන්දුවට කිසිම ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. ආරක්ෂාකාරී පිටි ආරම්භයක්. අතොසෙම ලැබෙන රවිදු බණ්ඩාර පන්දු අපට මේ ඔහුගේ දබන පන්දු වාරයයි. අතොසෙම කියන්න ඕනේ තම ප්‍රේක්ෂකයන් තම කණ්ඩායම වෙනුවෙන් අත්පොඩි කසස් මෙයක් සල්මන බව. නැවතත් පන්දු ලකුණු ලබා ගැනීම සමත් වෙන්නේ නැහැ. පන්දුවට ලකුණු ලබා ගැනීමක් සිදු වෙන්නේ නැහැ. නිලකුණු පන්දුවක්. ඊටසෙම කියන්න ඕනේ 116 වන සුලෝහිත සංග්‍රාමයේ පළමු දිනේට වඩා දෙවන දිනේ යම්කිසි ප්‍රේක්ෂකයන්ගේ අඩු බවක් පෙන්눔 කරනවා. හතරවන පන්දුව ඉක්මන් ලකුණක් ලබා ගන්නවා. මිඩ් විකට් පන්දුවක් විනාශින් වින්ඩ් විකට් පන්දුවක් විනාශයේ පන්දුව යවමින් ප්‍රේක්ෂකාකාරය විමසිලිමත් බබලා සිටිනවා. 116 වන සුලෝහිත සංග්‍රාමය ජය පරාජයකින් යුතුව නිමවට පත් වේවියි කියා. මේ වුණේ ධර්මරාජ කණ්ඩායම කිංසුත් කණ්ඩායම පළවෙනි වර තවමත් ඉස්සරහින් ඉදිරියෙන් සිටින ලකුණු 67ක් පමණයි. පන්දුව බ්ලාන්ස් කිරීම සිදු කරන නමුත් ඒ කිසිම ලකුණක් ලබා ගැනීම සමත් වෙන්නේ නැහැ. මේ අවසන් වන්නේ ධර්මරාජ කණ්ඩායම 27 වන පන්දු වාරයේ 27 වන පන්දු වාරයේ අවසානයේ ධර්මරාජ කණ්ඩායම ලකුණු 85යි කඩන අතර. Butter උතුරන නාන්න එපා. EGB නැතුව එපා. කර ගාන බාබකියු එපා. EGB නැතුව එපා. pepperoni pizza එපා. EGB නැතුව කෑම එපා. EGB නැතුව කෑම එපා. EGB නැතුව කෑම එපා. We are back in the game. Dhamraj leading by 67 runs right now.
2 runs from the last over. Partnership between Nishal and Onajit De Silva is just gradually growing, and the pressure is just going up on the Kingswood side. And Malik, when especially talking about the weather, it has been a blessing yesterday too that usually it's a rainy weather around here, but a nice shot there. Yes, of course, Nidhuka, we hope that nothing happens like what happened at the last 33rd one-day encounter. Once again, Kavijagamage. Actually, we can see the Kingswood fielders are not trying to give any spots for the Dharmaraja team today. Yes, they're showing no mercy today. They are very active, just like yesterday. And that was a beautiful swing there. But it was taken properly by the Kingswood team. What a shot there. Here goes a boundary. Nice one, ladies and gentlemen. Nisala Beratne pulled it off with the deep end. So we can actually see the partnership between, here's the replay. Both the teams are dedicated to take the championship to themselves. Yes, of course. Nishal and Onajit De Silva's partnership. They're really making a good dent on Kingswood bowling alley. A good bowling by Kavi Jagamage, a good comeback there. The Dharmaraja run rate has been on a consistent 3.2 knot base. It's quite impressive for a test match. Here we go. Good shot right to the deep extra cover. Nisala Beratne gets another boundary in this over. 8 runs so far. Here goes another boundary. That they have taken to their minds that this is the second day of the test match, so they are trying to play hard. Am I right, Malik? Yes, of course. As we see the replay, Nisala Beratne really handy with the bat right now. Swinged it away to the deep extra cover. And it goes for 4. It's an exciting day at the Pallekale International Cricket Stadium. කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක දැන් කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක කාඩ් එකෙන් විතරක්ම නෙවෙයි ස්මාර්ට් පේ හැම තැනකම ඇත්තේ හන්දියේ කඩෙත් BOC කනෙක්ට් ගනුදෙනු හරි ලේසිනේ account opening සල්ලි transfer online mobile කරන්නේ BOC එකලා සෙට් වුණොතින් banking හරි easy නේ දිවයිනේ සිව් දෙස නව්‍ය බැංකු කරණයට 8 runs from the last over. Nisala Beratne striking 2 boundaries. Now Onajit De Silva on strike. The partnership between these two players are rising little by little. We can see that. That's good bowling. That's good bowling there. Amesh Rupasinghe, the skipper, handy with the bat and handy with the ball today as well. Went with the sweep shot and the field is chasing. Oh my goodness. Bit of misfield right there. Right. But the deep man gets in. There was a slight mistake from the Kingswood fielders. But anyway, they managed to take it. They managed to save 2 runs, 2 valuable runs. Dharmaraja right now leading by 77 runs.
Onaji De Silva, quite remarkable batsman, I see. The Kingsu team are trying hard to avoid the runs. Yes, of course, but the partnership between them, 35 so far, is really making good dent on them. Went for the big shot. And that's high in the sky, ladies and gentlemen. And that's a six. That's what the audience needed right now. That's what the players needed right now. That's the spirit, ladies and gentlemen. The fielder could only just see the ball sail pass through him, right onto the long on area. Onaji De Silva joins the party with Nisa Aberatne to strike some more boundaries. Here goes the replay. That was a beautiful shot, ladies and gentlemen. A beautiful one there. The Rajans are striking hard this time, I see. Carter did the wave to the offside, but the fielder managed to save it. Here comes Amesh Rupasinghe. And that's a wicket, ladies and gentlemen. That's a wicket. That's the... Onaji De Silva tried to went for the big shot, but unfortunately lands right onto the fielder's hand. Amesh Rupasinghe, the batsman, the remarkable batsman of yesterday's match. He manages to take a wicket right now. Amesh Rupasinghe, the skipper, with 3 wickets today. And there goes Onaji De Silva departing with 28 runs. Here's the replay. Very well taken ball by that. Malik, when talking about the spirit of these teams, see, we can see the batsmen and the two batsmen and the fielders are quite dedicated to take the championship to themselves. Yes, of course. You know, they have been building up that chemistry between them and coordinating very well. Both the teams, they're doing their best. So here we see Onaji De Silva with an impressive 6 and a good strike rate of 57.54. He departs. Here we go again with the replay. A beautiful catch, a beautiful one there. Amesh Rupasinghe was very wise to keep the man on short there. Here comes Malaysia Rajakaruna, the right-hand batsman. The 29th over is being bowled by Team Lagania to show the away from the
Malaysia Rajakaruna with an impressive 85 runs so far in this season. He and Nisila Aberatne, if they manage to make a partnership, will really bring Dharmaraja to the next level. Nisila Aberatne striking right now. That's a good ball by Kenola. Yeah. Here he comes for the second ball. Right on the field in the mid-wicket. Dharmaraja now leading with 83 runs. No runs so far from this over. And Malik, when talking about this ball, he has gained 48 wickets in both test and one-day matches. Yes, for a young man, that's really impressive. And that's another boundary, ladies and gentlemen. He makes no mistakes there. Nisila Aberatne strikes it off with a bit deep sweep end. And another four. Beautiful shot there. What a way to get the mark on this bowler with the boundary. Nisila Aberatne capitalized on that ball and he made no mistake by striking it off. The run rate is 3.52 and I mean for a test match like this, it's quite an impressive feat for Dharmaraja. Am I right, Tenora? And the end of that over, we have 105 runs for 5 wickets there. And Dharmaraja leading with 87 runs. And Malik. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Immerich, experience the world. Malik, as I was saying, we saw quite remarkable batting in the last over. Yes, Nisila Aberatne very wise to just only lead a 4. Now Malaysia Rajakaruna, new man on the field facing the strike. First delivery of 31st over. That's a peach of a delivery, I see. Amesh Rupasinghe doing good for their team. Yes, especially the skipper, the captain, doing his duty for his team.
And that's a good delivery there, I see. No run so far from this over. Manish Rajakarna, bit of struggling to get on the field. But Amesh Rupasinghe showing no mercy to the new man on the field. Here comes another one. Right into the baller's hand. Amesh Rupasinghe doing his duty for the Kingswood team, I see. No run from that over. Amesh Rupasinghe gets another maiden. At the end of 31st over, Dharmaraj 105 5 wickets down, but leading with 87 runs. That's a beautiful maiden. Won't you agree, Malik? ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගයේ සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්දැකීමටද අවස්ථාව ලබාගත හැකියි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍යවේදීන් වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න. We are live again with the 116th Battle of the Maroons. Slaberat on strike. And during the heat of this match in Pallekale International Cricket Stadium, there's the international match going on within the Sri Lankan and New Zealand team. Kendall Pihiliangala on his way to deliver the second ball. Kendall looks quite confident with his bowling. Yes. And Dharmaraj leads with 87 runs. So what are your thoughts on how would Kings should utilize their batsmen to chase a quite impressive run like this, a target like this? And that's a shot. And that's another boundary. It's placed between the vacant area, I see. A nice one there. Nisalabe Rabna, he makes no mistakes. The ball just went straight into the long on area. Another ball for Dharmaraj, putting the pressure on Kendall Pihiliangala. We can actually see Nisal Aberatna doing his duty, staying on the wicket for 41 balls. Here goes the replay. Very clever shot by him, timed it perfectly. We all must agree that he is quite a batsman. Not only batsman but also a bowler, contributing one wicket yesterday, a crucial wicket. Here comes Kendall again. Well defended by Nisala. Kendall Pihiliangala wanted to persuade Nisala to strike that, but Nisala wisely avoided it. Actually, we can see a quite good batting with Dharmaraj College today. Yesterday, for 35 overs, we could see that many wickets was gone, but now for 31 overs, only 5 wickets has been down. That's quite good. There goes the last ball for 32nd over. Dharmaraj 109 for 5 wickets down. Butter uturana naan epa EGB නැතුව එපා කර කර ගාන බාබකියු එපා EGB නැතුව එපා pepperoni pizza එපා EGB නැතුව කෑම එපා EGB නැතුව
ධර්මරාජ විද්‍යාලයේ පන්දු වාර 32ක් අවසානයේදී සමස්ත ලකුණු සංඛ්‍යාව ලකුණු 109යි කඩලු 5යි. තාමත් ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් මලිෂ රාජකරුණා සමගින් නිසල අබේරත්න පිටියට රැඳී සිටිනවා. ධර්මරාජ විද්‍යාලය ආක්‍රමණශීලී පිටිකඩ රටාවක් පෙන්නුම් කරන ආකාරයක් අපි දැක ගන්නට පුළුවන්. අත වශයෙන්ම ඒ වගේම කිංසුඩු විද්‍යාලයේ නායක අමේෂ් රූපසිංහ කිංසුඩු විද්‍යාලය වෙනුවෙන් හොඳ පන්දු යැවීමක නිරත වෙනවා මේ අවස්ථාවේදී. ඒ වගේම කිංසුඩු විද්‍යාලයේ ප්‍රථම ඉනිමතුල කිංසුඩු විද්‍යාලයේ නායක අර්ධ ශතකයක් වාර්තා කරා. මෙවර සුලහිත සංග්‍රාමයේ ප්‍රථම අර්ධ ශතකය හුයි වාර්තා කරේ. කිංසුඩු විද්‍යාලය වෙනුවෙන් 33 වන පන්දු වාරය යොමු කරන්නේ දිනුක සඳරුවන්. මලිත රාජකරුණා පන්දුර පාර දෙමින් සිටින මේ අවස්ථාවේ පන්දුව නිදැල්ලේ හරිනවා යනවා මලිෂ රාජකරුණා. ලකුණක් රැස් කිරීමේ අවස්ථාවක් නැහැ. මේ වෙද්දී දල ලකුණු රැස් කිරීමේ වේගය 3.37ක් ලෙසයි සටහන් වන්නේ ලකුණු පූර්වයේ. ඉතාමත් හොඳ දල ලකුණු ලබාගෙන විවේකයක්. අත වශයෙන්ම අපි කතා කරන්න ඕන ඔනාජිත් සිල්වාගේ කඩුල්ල අත්‍යවශ්‍යම කඩුල්ලක් දබා ගන්න සමත් වෙනවා අමේෂ් රූපසිංහ. අනිවාර්යයෙන්ම. ඒ වගේම නිසලා අබේරත්න මේ අවස්ථාවේ ප්‍රබල ඉල්ලීමක්. නමුත් විනිසුරු නිහඬයි. ඒ වගේම නිසලා අබේරත්න ඉතාමත් ඉවසිලිවන්ත ඉනිමක් ක්‍රීඩා කරන ආකාරයක් අපිට දැක ගන්නට පුළුවන්. මෙවර සුලහිත සංග්‍රාමයට ඔහු එක්වන්නේ දෙවන වසර ක්‍රීඩකයෙක් විදිහට. දිස්වන්නේ පුනරූපණයේ පෙර පන්දුවේ ඉතාමත් හොඳ පන්දුවක්. ඉල්ලීමක් ලැබුණත් විනිසුරු නිහඬයි. ඉතාමත් හොඳ ආරක්ෂිත පහරක් මහේෂ රාජකරුණාගේ. මේ වෙද්දී නිසල අබේරත්න පන්දු 44ක දී ලකුණු 22ක් රැස් කරමින් ඉතපත්ම හොඳ ඉනිමක් ක්‍රීඩා කරමින් සිටිනවා ධර්මරාජ කණ්ඩායම වෙනුවෙන්. ධර්මරාජ විද්‍යාලයේ ලකුණු 91ක් ඉදිරියෙන්. ධර්මරාජ විද්‍යාලයේ කිංසුඩු විද්‍යාලයට වඩා ලකුණු 150ක ලකුණු 200ක ඉලක්කයක් ලබා දීමට හැකිනම් ධර්මරාජ විද්‍යාලයට ඉතාමත් හොඳ අවස්ථාවක් තියෙනවා මෙවර සුලහිත සංග්‍රාමයේ ජයග්‍රහණය කිරීමට. අත වශයෙන්ම ඒ වගේම නිසල අබේරත්න මෙවර ක්‍රීඩා වාරය තුළ ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් ලකුණු 316ක් වාර්තා කර තිබෙනවා. මතත් අවස්ථාවක් නමුත් ගිලිහි යනවා. 33 වන පන්දු වාරයේ අවසානය මහනුවර ධර්මරාජ විද්‍යාලයේ ලකුණු 109යි කඩලු 5යි. මේ පාර 2019 මේ ජෝග්‍රේ පේපර් එකේ දෙවනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද ඒ හැම දෙයක්ම අපි බලන්න ඕනේ. ප්‍රධාන වශයෙන්ම අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථානවලට ජලය ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබුණොත් ඒ 120 අර සිද්ධාන්තම ලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහුවෙලා එක වෙන්නේ. පන්දු වාර 33ක් අවසානයේදී ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 109 කඩලු 5ක් දැවි. ඒ වගේම දින දෙක තුලම පල්ලකැලේ ජාතික අන්තර් ක්‍රීඩාංගණයට ක්‍රිකට් ක්‍රීඩාවට උචිත ඉතාමත් හොඳ කාලගුණ තත්ත්වයක් අපිට දැක ගන්නට පුළුවන්. කිංසුඩු විද්‍යාලය වෙනුවෙන් 34 වන පන්දු වාරය යොමු කරන්නේ අබ්දුල් හකම්. අබ්දුල් හකම් ධර්මරාජ විද්‍යාලයේ පළමු ඉනිම තුලදී ධර්මරාජ විද්‍යාලයේ කඩලු 3ක් බිඳහෙලන්නට සමත් වුණා. ඉතාමත් හොඳින් මෙම තනතිරුව තුළ ඉපලීම යොදා ගන්න ආකාරයක් දකින්නට පුළුවන් අබ්දුල් හකම්ගේ පන්දු යැවීම තුළින්. ස්ථානගත කිරීම පොයින්ට් කලාපේ වේගෙන් පන්දු ඇදී යනවා. දර්ශනීය 4 පහරක් නිසල අබේරත්නගේ පිටෙන්. ඒත් සමග ධර්මරාජයේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 113යි. නිසල අබේරත්න ලකුණු 26යි. ඔබට දිස්වන්නේ පුනරූපණය අලංකාර ලෙස ස්ථානගත කරන පන්දුව ඇදී යන්නේ 4 සීමාවට නවතා ගැනීමට අවස්ථාවක් නැහැ. ලකුණු සංඛ්‍යාව ඊරනවා ලකුණු 119යි කඩලු 5. අද දිනේදීම ශ්‍රී ලංකා කණ්ඩායම සහ නවසීලන්ත කණ්ඩායම අතර පළමු එක්දින ක්‍රිකට් තරගය නවසීලන්තයේදී පැවැත්වෙනවා මේ අවස්ථාවේදී. අත වශයෙන්ම
අබ්දුල් හකම් පන්දුවාරේ දෙවන පන්දුව යොමු කරන්නේ. තවත් හොඳ පන්දු ස්ථානගත කිරීමක්. ශ්‍රී ලංකාව නවසීලන්තය සමග එහිදී තරගවදිද්දී ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ අනාගතය අද පල්ලකැලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේදී මෙලෙස තරගවදිනවා ධර්මරාජ කිංසුත් සුලෝහිත මහා සංග්‍රාමයේ. අත වශයෙන්ම තේරෙනවා. ඒ වගේම අපි කතා කරන්න ඕන ප්‍රේක්ෂකාගාරයේ ඊටමත් උද්‍යෝගමත් ආකාරයට තරගය නරඹන ආකාරයක් අපිට පෙනියනවා. ධර්මරාජ විද්‍යාලය සහ කිංසුත් විද්‍යාලයේ සහෝදරත්වය එයිනුයි ඔබට පිළිබිඹුවන්නේ. අනිවාර්යයෙන්ම තේරෙනවා. මෙවැනි වාර්ෂික ක්‍රිකට් තරග තුළ දෙවනියට වැඩිම ඉතිහාසයක් සතුවන්නේ ධර්මරාජ සහ කිංසුත් විද්‍යාලය අතර පැවැත්වෙන මේ සුලෝහිත සංග්‍රාමයට. අත වශයෙන්ම කන්ද උඩරට සුලෝහිත සංග්‍රාමය අපි හැමෝම දන්න ක්‍රීඩා තරගාවලියක්. මහනුවර ප්‍රදේශයේම ප්‍රසිද්ධ ක්‍රීඩා තරගාවලියක් කන්ද උඩරට සුලෝහිත මහා සංග්‍රාමය. එහි 116 වන දිගහැරුමයි අද දෙවන දිනේදී මෙලෙස දිගහැරෙන්නේ. තාමත් කඩුල්ලේ රැඳී සිටිනවා නිසල අබේරත්න සමගින් මලීෂ රාජකරුණා. එවැගේම සුලෝහිත සංග්‍රාමය කන්ද උඩරට මේ ආකාරයෙන් ක්‍රියාත්මක වෙද්දී අග නගරයේ කොළඹ නගරයේ රන්මහා සටනත් DS විද්‍යාලය සහ මහානාම විද්‍යාලය අතර අද දිනේදී ක්‍රියාත්මක වෙනවා. ඔව් අනිවාර්යෙන්ම. මහා ක්‍රිකට් තරඟවල තිබෙන අරුමය එයයි. පාසල්වල සහෝදරත්වය, පාසල්වල ක්‍රීඩාශීලී බව, පාසල්වල ක්‍රීඩකයන්ගේ බැඳීම තවත් සංවර්ධනය කරන, වැඩි කරන, දියුණු කරන අවස්ථාවක් මහා ක්‍රිකට් තරඟ. ඉතින් ඒක සහත වෙනෝ මහා ක්‍රිකට් තරගවලින් ලබන අත්දැකීම් ඒ පන්නරේ ලබාගත් ක්‍රීඩකින් තමයි අනාගතයේදී ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම වෙනුවෙන් වරම් ලබා ගන්නේ. ඔව් අනිවාර්යෙන්ම. පහරක් එල කරනවා ෆයින් ලෙග් කලාපෙන්. නමුත් නවතා ගන්නවා ක්‍රීඩකයා විසින්. ඩිසෙල් අබේරත්න ඉතාමත් හොඳින් පන්දු ස්ථානගත කරන ආකාරයක් අපිට දැක ගන්නට පුළුවන්. ඔහු ලබාගත් ලකුණු 28 තුලදීම පන්දු පිටේ තුල මනාව පන්දු ස්ථානගත කිරීමක් අපිට දැක ගන්නට පුළුවන්. ඩිසෙල් අබේරත්න සමගින් පුලිඳු පෙරේරා පිදුටුවා හොඳ සම්බන්ධතාවයක් ගොඩනගාගෙන පැමිණියා. නමුත් අවාසනාවකට පුලිඳු පෙරේරා දබා ගන්න සමත් වුණ ආමේෂ් රූපසිංහ විසින්. ඉතින් දැන් නිසල අබේරත්න මලේෂ් රාජකරුණා සමගින් තම කණ්ඩායමට තමන්ගේ දායකත්වය ලබා දෙමින් සිටිනවා. එයයි සිදුවේතේ සම්බන්ධතාවයන්ට පසු තවත් ඉතාමත් හොඳ සම්බන්ධතාවයක් නිර්මාණය විය යුතුයි ජයග්‍රහණයන් සඳහා. ආරක්ෂාකාරී පහරක් අබ්දුල් හකම්ගේ බෝලයට. අබ්දුල් හකම් මෙම පන්දුවාරය තුළ යම් පහර දීමකට ලක්වුවා කිව්වොත් මම නිවැරදි. ඔහු ක්‍රියාත්මක කළ පන්දු පහ තුළදී ධර්මරාජ විද්‍යාලයේ මේ වන විට ලකුණු 8ක් ලබාගෙන තිබෙනවා. සුලෝහිත සංග්‍රාමයට වැඩිහිටි ශිෂ්‍යයන් මෙන්ම කුඩා ශිෂ්‍යයනුත් එකසේ දායකත්වයේ සපයන ආකාරයක් අපිට දැක ගන්නට පුළුවන් පල්ලේකැලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේදී. අනිවාර්යෙන්ම ඔවුන් එතනින් තමයි අත්දැකීම ලබන්නේ අනාගතයේ පාසල වෙනුවෙන් දායකත්වය දක්වන්නට. අබ්දුල් හකම් දිවෙනවා. යෝග කලාපයේ පන්දුව පතිත වන්නේ. අත වශයෙන්ම ආක්‍රමණශීලී පන්දු වීමක් අබ්දුල් හකම්ගෙන්. මෙවැනි ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායම ලකුණු සංඛ්‍යාව ලකුණු 116යි කඩලු 5ක් දැවි. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Immerich, experience the world. පල්ලේකැලේ ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ මේ වෙද්දී තාමත්ම සෞම්‍ය කාලගුණයක් සහිතව තරඟයට සුබදායක විදිහට කාලගුණය සකසී තිබෙනවා. අනිවාර්යයෙන්ම තේරෙනවා. අපි දැක්කා ඊයේ දිනේදීත් පන්දුවාර 95ක් මෙම ක්‍රීඩාංගණය තුල ක්‍රියාත්මක වෙනවා. ඒත් සමගින් තනතිරුව ගැන කතා කරද්දී තනතිරුවේ යම් කඩතුළු ප්‍රමාණයක් අපිට දැක් ගන්නට ලැබෙනවා. එම කඩතුළුත් සමගින් දග පන්දු යවන්නට විශාල වාසියක් අද දිනේදීත් අත්වේවි කියලා අපිට උපකල්පනය කරන්න පුළුවන්. අත වශයෙන්ම ඊයේ දිනේදී දග පන්දු යවන්නන් කඩලු 13ක් විඳ බෙදහෙලන්නට සමත් වුණා ඊයේ දවස තුල. ඒ කඩලු 13 උනුත් පුලිදු පෙරේරා සහ කිංසුත් විද්‍යාලයේ නායකයා අමේෂ් අතර තමයි කඩලු 7ක් බෙද වැටෙන්නේ. දකුණත් පිට දග පන්දු යවන්න. ඒ වගේම කේනුල පිහිලියන්ගත්
කඩලු 3කින් තමන්ගේ කණ්ඩායමට දායකත්වය ලබා දෙනවා. වමත් ඕතඩොක්ස් පන්දු යවන්න. 35 වෙනි පන්දු වාරයේ කේනුල පීලියංගගේ. පෙර පාදයේ ආරක්ෂාකාරී පියවරක් අනුගමනය කරනවා. මලිස රාජකරුණ. මේ විදි ධර්මරාජ විද්‍යාලයේ දල ලකුණු රැස් කිරීමේ වේගය 3.42ක් ලෙස සටහන් වන්නේ සටහන් පූර්වයේ ලකුණු පූර්වයේ. මලිෂ රාජකරුණා පන්දුවට පහර දෙවිදි ඉතාමත් හොඳ පාද චලනයක් දක්වන ආකාරයක් අපිට දැක් ගන්නට පුළුවන්. ධර්මරාජ විද්‍යාලයේ කිංසුට ඉනිමට වඩා ලකුණු 99ක් ඉදිරියෙන් මේ අවස්ථාවේදී. කෙනුල පීලියංග ලෙෆ්ට් ආම් ඕතොඩොක්ස් පන්දු යවන්න. වමත් ඕතොඩොක්ස් පන්දු යවන්නට ක්‍රිකට් කණ්ඩායම් තුළ ඉතාමත් ඉහළ ඉල්ලුමක් පවතිනවා. ඇත්ත වශයෙන්ම. ඒ වගේම කෙනුල පීලියංග කණ්ඩායමේ සිටින ලාබාලතම ක්‍රීඩකෙක් සබෙවර ක්‍රීඩා වාරය තුළ පරිණත ක්‍රීඩකෙක් මෙන් දස්කම් දක්වන ක්‍රීඩකෙක් කෙනුල. කෙනුල පීලියංග ඇත්ත වශයෙන්ම ඔහු ගැන කතා කරොත් අපි ඔහු වයස අවුරුදු 15 15 මධ්‍යම පළාත් කණ්ඩායම නියෝජනය කළ ක්‍රීඩකෙක් කිංස් විද්‍යාලය වෙනුවෙන්. ඒ වගේම නිසල පෙරේරා වයස අවුරුදු 17න් 15 සුපිරි පළාත් කණ්ඩායම ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් ක්‍රීඩා කළ ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් නියෝජනය කළ ක්‍රීඩකෙක්. කෙනුල පීලියංග සහ නිසල අබේරත්න ඇත්ත වශයෙන්ම එකම කණ්ඩායමේදී මධ්‍යම පළාත නියෝජනය කළ ක්‍රීඩකයන් දෙදෙනෙක්. අද කණ්ඩායම් දිත්වයක සුලෝහිත මහා සංග්‍රාමයේදී සටන් වදිනවා. දායෝවකට සිදුවීම. ඉතමත් හොඳ පන්දු රැකීමක් දිනුක සඳරුවන්ගෙන්. කෙනුල පීලියංග ධර්මරාජ විද්‍යාලයේ පළමු ඉනිමේදී කඩුළු 3ක් දවා ගැනීමට සමත් වුණා. කෙසේතත් තවමත් කෙනුලට එක් කඩුල්ලක්වත් මෙම ඉනිම තුල දවා ගැනීමේ හැකියාවක් ලැබී නැහැ. කෙසේතත් කෙනුල පීලියංග කිංසුත් විද්‍යාලය වෙනුවෙන් ඉතාමත් දක්ෂ සහ ඔහුගේ වයස අනුව උපරිමයෙන්ම අගය කළ යුතු පන්දු යැවීමක නිරත වෙනවා. එලෙස අවසන් වන්නේ 35 වන පන්දු වාරයේ 35 වන පන්දු වාර 35ක අවසානයේදී ලකුණු සංඛ්‍යාව ලකුණු 117යි කඩලු 5යි. තිස්පස් වන පදුවාරය අවසානයත් සමග දිවාහාරය සදා තරගය මොහොතකට මේ අවස්ථාවේදී නතර කරනවා. දිවාහාරය සඳහා තරගය නතර කරද්දී ධර්මරාජ විද්‍යාලයේ පළමුවෙනිම ලකුණු 117යි කඩලු 5ක් දැවි. ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් නිසල අබේරත්න ලකුණු 28යි මලේසියා රාජකරුණ ලකුණයි. තෙවන ඔබගේ අදහස් අනුව ධර්මරාජ විද්‍යාලයේ සුලෝහිත සංග්‍රාමයේ ජයග්‍රහණය කිරීමට නම් කිංසුත් විද්‍යාලයට වඩා තව කොපමණ ලකුණු සංඛ්‍යාව රැස් කළ යුතුද? අත අවශ්‍යම ධර්මරාජ විද්‍යාලයට කිංසුත් විද්‍යාලයට අභියෝගයක් ලබා දීමට නම් තවත් ලකුණු 50ක්වත් අවශ්‍යයි. මොකද කිංසුත් විද්‍යාලය පළමු ඉනිමේදී ලකුණු 132ක් රැස් කරනවා. ඉතින් ඔවුන්ට අදත් හැකි වෙයි කියලා හිතනවා. ඒ වගේම දස්කම් පක්නවා. ඔබට දිස්වන්නේ ධර්මරාජ විද්‍යාලයේ පිටිකරුවන්ගේ සටහනයි. නිසල අබේරත්න ලකුණු 28ක් රැස් කර තිබෙනවා ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන්. පුලිති පෙරේරා ලකුණු 32ක් ලබා ගත්ත ඉතාමත් ප්‍රවේගකාරී ඉනිමක් පුලිති පෙරේරා අද දිනේදී ක්‍රියාත්මක කරේ. ඒ වගේම අපිට අමතක කරන්න බෑ උනාජිත් සිල්වා ලකුණු 28ක් පන්දු 49කදී ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් රැස් කර තිබෙනවා. එනවා සමස්ත ලකුණු සංඛ්‍යාව ලකුණු 117යි කඩලු 5ක් දැවේ. කිංසුත් විද්‍යාලයේ පන්දු යැවීම කිංසුත් විද්‍යාලය වෙනුවෙන් අමේෂ් රූපසිංහ ප්‍රථම ඉනිමේ මෙම දෙවන ඉනිමේදී කඩුළු 3ක් දවා ගැනීමට සමත් වී තිබෙනවා. ඒ අනුව සමස්ත සුලෝහිත සංග්‍රාමය තුළ 116 වන සමස්ත සුලෝහිත සංග්‍රාමය තුළ අමේෂ් රූපසිංහ මේ දක්වා කඩුළු 6ක් දවාගෙන තිබෙනවා. ඒ වගේම කවිචි ගමගේ සහ අබ්දුල් හකම් එක් කඩුල්ල බැගින් දවාගෙන තිබෙනවා. මෙම කන්දුර සුලෝහිත සංග්‍රාමයේ ධර්මරාජ දෙවැනි ඉනිමේ. ධර්මරාජ විද්‍යාලයේ දෙවැනි ඉනිමේදී පන්දු යවන්න අද දවසේ අදදී ධර්මරාජ විද්‍යාලයේ ඉනිම ආරම්භ වූයේ කිසිදු ලකුණක් ධර්මරාජ විද්‍යාලය ලබා නොතිබී අවස්ථාවක ඔබ මේ ආකාරයේ පුනරුපන් දික්ස්තුවේ ධර්මරාජ විද්‍යාලයේ පළමු කඩුල දැපී ගිය ආකාරය. ඉන්පසු ධර්මරාජ විද්‍යාලයේ පිටිකරුවන් නිතමත් ප්‍රවේගකාරීව තම ඉනිම ගොඩනැගුව ආකාරයක් අපට දකින්නට ලැබුණා. පුලින පෙරේරා නිතමත් දක්ෂ ආකාරයෙන් පන්දුවට පහර දුන්නා.
පොළොඳු පෙරේරා ආක්‍රමණශීලීව පන්දුවට පහර දෙද්දී කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් අමේෂ් රූපසිංහ තමන්ගේ වගකීම ඉටු කරමින් කඩළු ත්‍රිත්වයක් දබා ගන්න සමත් වෙනවා අද දවස ඇතුළත. විදිස්වන්නේ පොළොඳු පෙරේරාගේ ආක්‍රමණශීලී පිතිකරණය 6 පහරක් සමගින් 4 පහරවල ත්‍රිත්වයක්. කබිජිගම්ගේ දබාගත් කඩුල්ල වෙනක ධර්මරාජ වෙනුවෙන් ඔනන්ජිත සීල ඒ වගේම නිසල අබේරත්නත් පුළුදු පෙරේරා හා සමව ප්‍රවේගකාරී ඉනිම් ක්‍රියාත්මක කරනවා. පරිමණය තවත් 6 පහරක් ධර්මරාජ විද්‍යාලය විසින් දියත් කරා. නිසල අබේරත්න සමගින් පුළුදු පෙරේරාගේ සමතතාවය ධර්මරාජ විද්‍යාලයේ ඉනීමට මහත් ශක්තියක් වූ බව අපි අනිවාර්යයෙන්ම සඳහන් කළ යුතුයි. අමේෂ් රූපසිංහ කණ්ඩායම් නායකයා දෙවන කඩුල්ල දවා ගන්න ආකාරය දකුණත් පිටදක පන්දු යවන්නේ ලෙස තනතිරුවෙන් ලැබුණු සහායකයේ උපරිම ආකාරයට යොදාගත්තයි කියන්න පුළුවන් රූපසිංහගේ පන්දු යැවීම ගැන සඳහන් කිරීමේදී. අනිවාර්යෙන්ම ඒ වගේම ඔනාජිත සිල්වාගේ ආක්‍රමණශීලී පිතිකරණයත් අපි මතක් කළ යුතු මේ අවස්ථාවේදී. එලෙස දවියන්නේ ධර්මරාජ විද්‍යාලයේ තෙවන කඩුල්ල අමේෂ් රූපසිංහ විසින් දවා ගන්න. ධර්මරාජ විද්‍යාලයේ කඩුළු 5ක් බිඳ වැටුණත් ඉතමත් ප්‍රවේගකාරීව සිය ලකුණු 117 ලබාගත් අද දිනය තුළ. මේ ලකුණු 117ම ලබා ගන්නේ දිනේ ප්‍රථම කාලවකවානුවේදී. අනිවාර්යෙන්ම ආක්‍රමණශීලී පිතිකරණයක් අපි දුටුවා උදෑසන සිටම ධර්මරාජ විද්‍යාලයේ පිතිකරුවන්ගෙන්. පුලින්දු පෙරේරා නිසල අබේරත්න සමගින් ඔනාජිත් සිල්වා තමන්ගේ වගකීම අකුරටම තම කණ්ඩායම වෙනුවෙන් ඉටු කළා. 116 වන සුලෝවිත සංග්‍රාමයට ප්‍රතිඵලයක් ලබා ගැනීම නම් ඒ සිදු කළ යුතු දෙයක්. වර පෙනෙනවා ඇති නිසල අබේරත්න පිටිය සිසාරා එල්ල කර පහරවත්. තමත් හොඳ පිටිකරුවෙක් නිසල අබේරත්න යොමු කරන දක්ෂ කවර් ඩ්‍රයිව් පහර. සමවන දර්ශනීය කවර් ඩ්‍රයිව් පහර. ඒ ආකාරයෙන් නොයි තේපෙන් ප්‍රථමයෙන් පාදුවට පහර දුන්නේ සුලෝවිත සංග්‍රාමයේ ධර්මරාජ විද්‍යාලය. සියලු දෙනා දැවි ලකුණු 114 ලබාගත් ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් ඉසිරු පාන්න ලකුණු 25ක් ලබා ගත්තා. අබ්දුල් හකම් කඩලු 3ක් ලබා ගත්තා. ඒ වගේම කිංස්වුඩ් විද්‍යාලය ලකුණු 132කට සීමා කරන්න ධර්මරාජ විද්‍යාලයට හැකි වෙනවා. ඒ වගේම ධර්මරාජ විද්‍යාලයේ දෙවනි ඉනිම ආරම්භ වන විට ධර්මරාජ විද්‍යාලයේ ලකුණු 117යි කඩලු 5ක් දැවි මේ වෙද්දී දිවාහාර සඳහා තරගය නතර කරන විට එලෙසයි තරගාවලියේ ලකුණු පුරව සටහන් වන්නේ. ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් පුරුදු පෙරේරා ලකුණු 32ක්ද කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් නායක අමේෂ් රූපසිංහ ලකුණු 32කට කඩලු 3ක්ද මේ අවස්ථාව වෙන විට දවාගෙන සිටිනවා. එනුම දිවාහාරයට පසුව ඔබ හමුවෙන් බලාපොරොත්තු වෙන දැනට අපි සමුගන්නවා. අපත් සමග සිටින්න. මේ Power tool. Vated goda apit goda. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Experience the world. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed wherever you may be. Weren't we supposed to go to the bank today?
මේ පාර 2019 මේ ජෝග්‍රේ පේපර් එකේ දෙවනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද ඒ හැම දෙයක්ම අපි බලන්න ඕනේ. ප්‍රධාන වශයෙන්ම අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථානවලට ජලය ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබුණොත් ඒ 120 අර සිද්ධාන්තම ලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහුවෙලා එක වෙන්නේ. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. Sometimes the world doesn't need another hero. Anytime හිතේ හැටියට movies බලන්න Pure TV එක අලුතින් එකතුණු නාලිකා 4 තමයි සිනමාජී channels කියලා කියන්නේ. මේ channels වලින් පුළුවන් ඔයාලා කැමතිම ජනප්‍රිය movies ඕනම වෙලාවක ඇති වෙනකම් බලන්න. Action, family, scream සහ extra කියන channels 4ෙම films වෙන වෙනම තියෙන නිසා ඔබට අවශ්‍ය කැටගරි එකකින් films තෝරගෙන කැමති ඕනම වෙලාවක නිදහසේ බලන්න පුළුවන්. එතකොට මේ channels වල තියෙන විශේෂත්වය තමයි ඔයාලට බලන්න බැරිව මිස්සුණු movies, අන්නේ movies කිසිම කරදරයක් නැතුව anytime බලන්න පුළුවන් එක. ඒකට ඉතින් කරන්න තියෙන හරිම පුංචි දෙයයි. ඔයාලගේ Pure TV එකේ home menu එක click කරන්න. දැන් movies වලට ගියාම තියෙනවා සිනමාජී anytime කියලා. අන්න එතනින් ඔබට පුළුවන් දවස් 7ක් පුරාවට channels 4ම ගියපු movies anytime නිදහසේ බලන්න. අපි හැමෝම මුළු දවස පුරාම බිසිනේ. ඉතින් පුංචි හරි නිදහසක් ලැබෙන්නේ කොයි වෙලාවටද කියලා අපිට කියන්න අමාරුයි. අන්න ඒ නිසා තමයි මේ anytime films බලන්න පුළුවන් සිනමාජී channels 4 අපිට ගොඩාක් වටින්නේ. ඉතින් Pure TV එකක් තියෙන ඔයාලට ඔන්න දැන් බලවන් පවුල හැමෝම එකතු වෙලා කැමතිම movies දවසේ ඕනම වෙලාවක බලන්න. ෆිල්ම්ස් පාරාදීසක අත්දැකීම විඳ ගන්න ඔබත් අදම සිනමාජී channel subscribe කරන්න. බටර් උතුරන නාන්න එපා EGB නැතුව එපා කර ගාන බාබකිව් එපා EGB නැතුව එපා පෙපරෝනි පිට්සා එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා කාලෙ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක. දැන් කාලෙ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක. කාඩ් එකෙන් විතරක්ම නෙවෙයි ස්මාර්ට් පේ හැම තැනකම ඇත්තේ. හන්දිය කඩෙත් BOC කනෙක්ට් ගනුදෙනු හරි ලේසිනේ. ඒකන්ට ඕපනින් සල්ලි ට්‍රාන්ස්ෆර් ඔන්ලයින් මොබයිල් කරන්නේ. BOC එකලා සෙට් වුණෝතින් බැංකින් හරි ඊසිනේ. දිවයිනේ සිව් දෙස නව්‍ය බැංකුකරණයට හුරු කරවන ලංකා බැංකුව ජාතියේ මහා පහන් ටැඹ. බටර් උතුරන නාන්න එපා EGB නැතුව එපා කර ගාන බාබකිව් එපා EGB නැතුව එපා පෙපරෝනි පිට්සා එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා. Keel's Crest 9mm sausages, the bite that
back. ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගය සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්දැකීමටද අවස්ථාව ලබාගත හැකියි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍යවේදීන් වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න. Power tool. Vetted good apit good. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Experience the world. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed wherever you may be. Weren't we supposed to go to the bank today? මේ පාර 2019 මේ ජෝග්‍රේ පේපර් එකේ දෙවනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද ඒ හැම දෙයක්ම අපි බලන්න ඕනේ. ප්‍රධාන වශයෙන්ම අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථානවලට ජලය ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබුණොත් ඒ 120 අර සිද්ධාන්තම ලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහු වෙලා එක වෙන්නේ. Maggi Papare Spicy Chicken Flavor Noodles. Niyama spicy gatiyai chicken rasayai. Spicy wenasata set wenna. Good food, good life.
Maggi Papare Spicy Chicken Flavor Noodles. Niyama spicy gatiyai chicken rasayai. Spicy venasata set wenna. Good food, good life. Sometimes the world doesn't need another hero. Anytime හිතේ හැටියට movies බලන්න Pure TV එක අලුතින් එකතුණු නාලිකා 4 තමයි සිනමාජී channels කියලා කියන්නේ. මේ channels වලින් පුළුවන් ඔයාලා කැමතිම ජනප්‍රිය movies ඕනම වෙලාවක ඇති වෙනකම් බලන්න. Action, family, scream සහ extra කියන channels හතරෙම films වෙන වෙනම තියෙන නිසා ඔබට අවශ්‍ය කැටගරි එකකින් films තෝරගෙන කැමති ඕනම වෙලාවක නිදහසේ බලන්න පුළුවන්. එතකොට මේ channels වල තියෙන විශේෂත්වය තමයි ඔයාලට බලන්න බැරිව මිස්සුණු movies අන්නේ movies කිසිම කරදරයක් නැතුව anytime බලන්න පුළුවන් එක. ඒකට ඉතින් කරන්න තියෙන්නේ හරිම පුංචි දෙයයි. ඔයාලගේ Pure TV එකේ home menu එක click කරන්න. දැන් movies වලට ගියාම තියෙනවා සිනමාජී anytime කියලා. අන්න එතනින් ඔබට පුළුවන් දවස් 7ක් පුරාවට channels 4ම ගියපු movies anytime නිදහසේ බලන්න. අපි හැමෝම මුළු දවස පුරාම බිසිනේ. ඉතින් පුංචි හරි නිදහසක් ලැබෙන්නේ කොයි වෙලාවටද කියලා අපිට කියන්න අමාරුයි. අන්න ඒ නිසා තමයි මේ anytime films බලන්න පුළුවන් සිනමාජී channels 4 අපිට ගොඩාක් වටින්නේ. ඉතින් Pure TV එකක් තියෙන ඔයාලට ඔන්න දැන් බලවන් පවුලේ හැමෝම එකතු වෙලා කැමතිම movies දවසේ ඕනම වෙලාවක බලන්න. films පාරාදීසක අත්දැකීම විඳ ගන්න ඔබත් අදම සිනමාජී channel subscribe කරන්න. Butter උතුරන නාන්න එපා EGB නැතුව එපා කර ගාන බාබකියු එපා EGB නැතුව එපා pepperoni pizza එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා Pallekale කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක. දැන් Pallekale කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක. කාඩ් එකෙන් විතරක්ම නෙවෙයි ස්මාර්ට් පේ හැම තැනකම ඇත්තේ. හන්දිය කඩෙත් BOC කනෙක්ට් ගනුදෙනු හරි ලේසිනේ. ඒකන්ට ඕපනින් සල්ලි ට්‍රාන්ස්ෆර් ඔන්ලයින් මොබයිල් කරන්නේ. BOC එකලා සෙට් වුණොතින් බැංකින් හරි ඊසිනේ. දිවයිනේ සිව් දෙස නව්‍ය බැංකුකරණයට හුරු කරවන ලංකා බැංකුව ජාතියේ මහා පහන් ටැඹ. Butter උතුරන නාන්න එපා EGB නැතුව එපා කර ගාන බාබකියු එපා EGB නැතුව එපා pepperoni pizza එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා Heels Crest Naimiri sausages, the bite that bites back. ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගය සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්දැකීමටද අවස්ථාව ලබාගත හැකියි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍ය වේදින්වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න.
තිවිරුවෙකු මෙන් සවි බල පෙන්වයි මෙන් මෙන් power tool මෙන් power tool වැඩෙත් ගොඩ අපිත් ගොඩ. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Immerich, experience the world. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed, wherever you may be. Weren't we supposed to go to the bank today? මේ පාර 2019 මේ ජෝග්‍රේ පේපර් එකේ දෙවනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද ඒ හැමදේම අපි බලන්න ඕනේ. ප්‍රධාන වශයෙන්ම අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථානවලට ජලය ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබුණු ඒ 128 සිද්ධාන්තම ලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහු වෙලා එක වෙන්නේ. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Nestle. Good food, good life. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Nestle. Good food, good life. Sometimes the world doesn't need another hero. Anytime හිතේ හැටියට movies බලන්න POTV එක අලුතින් එකතුණු නාලිකා 4 තමයි සිනමාජී channels කියලා කියන්නේ. මේ channels වලින් පුළුවන් ඔයාලා කැමතිම ජනප්‍රිය movies ඕනම වෙලාවක ඇති වෙනකම් බලන්න. Action, family, scream සහ extra කියන channels හතරෙම films වෙන වෙනම තියෙන නිසා ඔබට අවශ්‍ය කැටගරි එකකින් films තෝරගෙන කැමති ඕනම වෙලාවක නිදහසේ බලන්න පුළුවන්. එතකොට මේ channels වල තියෙන විශේෂත්වය තමයි ඔයාලට බලන්න බැරිව මිස්සුණු movies, අන්නේ movies කිසිම කරදරයක් නැතුව anytime බලන්න පුළුවන් එක. ඒකට ඉතින් කරන්න තියෙන්නේ හරිම පුංචි දෙයයි. ඔයාලගේ POTV එකේ home menu එක click කරන්න. දැන් movies වලට ගියාම තියෙනවා සිනමාජී anytime කියලා. අන්න එතනින් ඔබට පුළුවන් දවස් 7ක් පුරාවට channels 4ම ගියපු movies anytime නිදහසේ බලන්න. අපි හැමෝම මුළු දවස පුරාම බිසිනේ. ඉතින් පුංචි හරි නිදහසක් ලැබෙන්නේ කොයි වෙලාවටද කියලා අපිට කියන්න අමාරුයි. අන්න ඒ නිසා තමයි මේ anytime films බලන්න පුළුවන් සිනමාජී channels 4 අපිට ගොඩාක් වටින්නේ. ඉතින් POTV එකක් තියෙන ඔයාලට ඔන්න දැන් බලවන් පවුලේ හැමෝම එකතු වෙලා කැමතිම movies දවසේ ඕනම වෙලාවක බලන්න. films පාරාදීසක අත්දැකීම විඳ ගන්න ඔබත් අදම සිනමාජී channel subscribe කරන්න. බටර් උතුරන නාන්න එපා
EGB නැතුව එපා කර ගාන බාබකියු එපා EGB නැතුව එපා pepperoni pizza එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා ඕ දැන් කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක දැන් කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක කාඩ් එකෙන් විතරක්ම නෙවෙයි ස්මාර්ට් පේ හැම තැනකම ඇත්තේ හන්දිය කඩෙත් BOC කනෙක්ට් ගනුදෙනු හරි ලේසිනේ ඒකන්ට ඕපනින් සල්ලි ට්‍රාන්ස්ෆර් ඔන්ලයින් මොබයිල් කරන්නේ BOC එකලා සෙට් වුණොතින් බැංකින් හරි ඊසිනේ දිවයිනේ සිව් දෙස නව්‍ය බැංකුකරණයට හුරු කරවන ලංකා බැංකුව ජාතියේ මහා පහන් ටැඹ butter උතුරන නාන්න එපා EGB නැතුව එපා කර ගාන බාබකියු එපා EGB නැතුව එපා pepperoni pizza එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා Keel's Crest Naimeris sausages, the bite that bites back. ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගය සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්දැකීමටද අවස්ථාව ලබාගත හැකියි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍යවේදීන් වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න. Power Tool. වැටෙත් ගොඩ අපිත් ගොඩ. We searched the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Experience the world. With BOC Smart Online Banking, my urgent transactions are securely handled.
Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed wherever you may be. Weren't we supposed to go to the bank today? මේ පාර 2019 ජෝග්‍රේ පේපර් එකේ දෙවනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද ඒ හැමදේම අපි බලන්න ඕනේ. ප්‍රධාන වශයෙන්ම අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථානවලට ජලය ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබුණු ඒ 120 අර සිද්ධාන්තම ලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහුවෙලා එක වෙන්නේ. Maggi papare spicy chicken flavor noodles. Niyama spicy gatiyai chicken rasayai. Spicy venasata set wenna. Good food, good life. Maggi papare spicy chicken flavor noodles. Niyama spicy gatiyai chicken rasayai. Spicy venasata set wenna. Good food, good life. Sometimes the world doesn't need another hero. Anytime හිතේ හැටියට movies බලන්න POTV එක අලුතින් එකතුණු නාලිකා 4 තමයි සිනමාජී channels කියලා කියන්නේ. මේ channels වලින් පුළුවන් ඔයාලා කැමතිම ජනප්‍රිය movies ඕනම වෙලාවක ඇති වෙනකම් බලන්න. Action, family, scream සහ extra කියන channels හතරෙම films වෙන වෙනම තියෙන නිසා ඔබට අවශ්‍ය කැටගරි එකකින් films තෝරගෙන කැමති ඕනම වෙලාවක නිදහසේ බලන්න පුළුවන්. එතකොට මේ channels වල තියෙන විශේෂත්වය තමයි ඔයාලට බලන්න බැරිව මිස්සුණු movies, අන්නේ movies කිසිම කරදරයක් නැතුව anytime බලන්න පුළුවන් එක. ඒකට ඉතින් කරන්න තියෙන හරිම පුංචි දෙයයි. ඔයාලගේ POTV එකේ home menu එක click කරන්න. දැන් movies වලට ගියාම තියෙනවා සිනමාජී anytime කියලා. අන්න එතනින් ඔබට පුළුවන් දවස් 7ක් පුරාවට channels 4ම ගියපු movies anytime නිදහසේ බලන්න. අපි හැමෝම මුළු දවස පුරාම බිසිනේ. ඉතින් පුංචි හරි නිදහසක් ලැබෙන්නේ කොයි වෙලාවටද කියලා අපිට කියන්න අමාරුයි. අන්න ඒ නිසා තමයි මේ anytime films බලන්න පුළුවන් සිනමාජී channels 4 අපිට ගොඩාක් වටින්නේ. ඉතින් POTV එකක් තියෙන ඔයාලට ඔන්න දැන් බලවන් පවුල හැමෝම එකතු වෙලා කැමතිම movies දවසේ ඕනම වෙලාවක බලන්න. ෆිල්ම්ස් පාරාදීසක අත්දැකීම විඳගන්න ඔබත් අදම සිනමාජී channel subscribe කරන්න. A very good afternoon, and now here we are at the second session of the day 2 of the 116 Battle of the Maroons, and the players are entering the field following the traditions under the college flags. An excellent view can be seen through entering through the college flags. That's some sort of a good a good
enthusiasm for both schools. Indeed, Akif, and we had a great weather today, and the sun is shining, especially no cloud cover, a favorable weather both for the players, the batsmen and the bowlers, and Definitely, Pasindu. Speaking about the Dharmaraja College score, 117 for 5 at the end of the lunch. What do you think about the score, Pasindu? Will it be enough to impose and follow on for Kingswood College Kandy? a strengthful score, Akif, and I have to say, see the unity of the prefects of the Rajans. An excellent spell by the prefects. And also, Akif, we have to remind the commendable service of the photographic staff and the members of the media units of the Dharmaraja and Kingswood colleges, and the staff of the Batsman.com, and the crew is rendering a great service here today and yesterday as well. And that made this live broadcast a success. And now we are seeing the team of Kingswood College entering the grounds under the college flag. Yes, the batsmen are ready, the fielders are ready, the umpires are ready. 34 overs down and 5 wickets gone for 117 runs for the Rajans. The 116th Battle of the Maroons continues. The 116th Battle of the Maroons are yet ready to continue here after the lunch session. Nisala Beratna taking the strike. Speaking about the dugout, Pasindu, what would be the discussions of Dharmaraj College? Yes, indeed, Akif. But I think that they should continue the strength they had before, just before leaving the grounds for the lunch break. And now the Kingswoodians should target to how to get the Rajan batsmen, because they have been continuing the first half of the beginning successfully, but quite after that the Dharmaraja batsmen became somewhat stable. But just before the interval we had a wicket for the Rajans, and let's see what it's going to be now. Definitely, Pasindu. This is the session that's going to decide. And we have Malish Rajkaruna on strike, and we have Nisala Bekon at the non-striker's end. Here we go with the first delivery. Slight bit of turn in the pitch though. Kavichagamage with the ball in hand. Dharmaraj College leading by 99 runs. Anything above 200 runs would be difficult to chase for Kingswood, Pasindu. Yes, of course, Akif. And talking about Nisala Aberatna, well, he's adapted to the conditions of the Kingswood bowlers, and he's giving a good game over to Kavija, Abdul, and every best bowler of the Kingswoodians. But yet, they are not handing over the game, because we see now Kavija and Abdul Hakam as well, especially they are giving their maximum effort to get Nisala Beratna, who is a big barrier for them at the moment right now. Definitely, Pasindu. Watch out that delivery, just flipping off the pads of Nisala Beratna. Beautiful bowling by the Kavija Kamagi. Indeed. The crowd is gathering around the stadium here. The Randall's Pavilion is also fully crowded for the ending day today. Wonderful couple of deliveries by Kavija Kamage. Decent run rate by Dharmaraj College Kandy. Just misses off the edge of Nisala Beratna. And that concludes the 36th over for the Dharmarajans. Dharmaraja College 117 runs for the loss of 5 wickets. A successful over for Kavija Kamage, no runs were scored. And with that, the 36th over of the day. Butter uturana nan epa EGB නැතුව එපා
Karakana barbecue epa EGB natuwa epa Pepperoni pizza epa EGB natuwa kema epa EGB natuwa kema epa EGB natuwa kema epa. Well, now we are back with the 37th over. Amish Rupasinghe coming back into the attack. A good length delivery and Malisha Rajakaruna on strike. And look at Malisha Rajakaruna, 1 run from 22 balls, and he's doing another considerable service out there on the pitch, because that's what the Rajans need in order to get Nisala Aberatna to be scored. Definitely passing to Malisha Rajakaruna, giving a good support to the batsman Nisala Aberatna. Down the track he goes, and absolute shot, runs for 4. Beautiful shot by Malisha Rajakaruna. That goes over the boundary, and that's the first boundary for the second session for the day. Look at how confidently he comes down the track and crashes that to the boundary. Wonderful batting effort by the batsman. Indeed, and that totals a score of 121 runs for the Rajans. Amesh Rupasinghe, talking about Amesh, he got 3 wickets just for 36 runs and rendering his service as a captain in the batting as well as in the bowling side as well. Slight bit of turn there. An off spin by Amesh Rupasinghe. Current partnership is at 20. 20 runs has been added to the 5th wicket partnership. A good leg delivery. Malisha Rajakaruna coming down the track and facing the deliveries. Of course, Akif. Now we see Malisha Rajakaruna is entering to the game, and getting both them to be scored is somewhat dangerous for Kingswoodians. Malisha Rajakaruna batting at 5 with 26 deliveries. Pretty obvious strike rate for a test match by Malisha Rajakaruna. And there goes the last delivery. Yes, a beautiful delivery, and that concludes the 37th over. Dharmaraj College 121 runs for the loss of 5 wickets. අපේ ලොක්කගේ ඩයිවර් මාතලීටවත් බෑනේ ඔච්චර වේගකින් කරත්ත දක්කන්නේ. කවුද? ඒගොල්ලෝ මොකද ඔච්චර වේගකින් සද්ද දාගෙන හයියෙන් යන්නේ? ඒ තමයි මේ රටේ ඉන්න දෙවිවරු. ගින්දරි 3. Number of celebrations going over here at the pavilion of the Pallekale Stadium. Straight to the fielder. Yes, Pasindu, as you said, the celebrations are getting higher and higher towards the end of the day. There would be a definite result here in this match. This is a very crucial session for both the colleges. Indeed, we would hope so, to get a definite decision here at the 116th Battle of the Maroons. The final definite decision was at 2015. Dharmaraj College won Battle of the Maroons on 2015, and yes, Pasindu, Dharmaraj College's last victory was in the year 2015. Kavichakamage has a good bowling attack in his arms, will definitely trouble the batsman. Yes, of course, Akif, and he needs to
get onto his master plan in order to get the King's audience to a favorable point. Because now, at the moment right now, King's audience are getting into a danger zone because if the Rajans would score more and more without falling of wickets, that would not be great for the King's audience. But let's see what will happen. A no ball signaled by the umpire. No balls, boys. These are very crucial in a test match like this. Anything above 200 Pasindu, as I said before, will be definitely a good target for Dharmaraj College. Indeed, Akif. Because currently Rajans are getting at 123 and they would be able. Definitely Pasindu. Not very good fielding by the Kingswood fielders there at the long off, at the mid off. And that should be strengthened by the King's audience. The fielding and bowling, both of them. And well, the bowlers, Kavijagamage, especially Kavijagamage. And of course we have to say about Abdul Hakam. Both of the best bowlers for King's audience are entering to the game and exerting their maximum effort. And Akif, talking about today, we have a great audience here because last two turns we were disturbed by the COVID-19 pandemic, as well as last year we didn't have the big match on the time because we had the match on September with the time schedules, with the past time schedules. Definitely, Pasindu. We should thank everyone for each and everyone supporting the Battle of the Maroons around the country. A miscommunication between the batsmen. That's the end of the 38 over. Dharmaraj College 123 for 5. Maggi Papare Spicy Chicken Flavor Noodles. Niyama spicy gatiyai chicken rasayai. Spicy venasata set venna. Nestle, good food, good life. Yoda palati viruweku men savi bala pen vai men power tool men power tool වැටෙත් ගොඩ අපිත් ගොඩ. Look at the audience. Many parents, viewers for the 116th Battle of the Maroons are gathered here today at Pallekale International Cricket Stadium. And today here, the organizers have made the Randall's Pavilion over here today. A number of celebrities are going to give a color and add a color to this event. And here we come with the 39th over for the day, and Nisala Aberatna on strike with Malish Rajakarna at the non-striker's end. Well defended by Nisala Aberatna. Another beautiful delivery by Amesh Rupasinghe. Indeed, Akif, because Amesh Rupasinghe and Kavijagamage as well in the last over, they have been trying to get the wickets for the Rajans, but they've faced quite hard in that process. Definitely because yes, Nisala Aberatna and Malish Rajakaruna as well, as now they have adapted to the hard deliveries of them. A beautiful flying shot. off the sky, and that's a boundary for the Rajans as 4 run by Nisala Aberatna, totaling 33 runs for him just by 59 deliveries. From here, Pasindu, I would suggest the Dharmaraj captain to add more 100 runs to the score and declare the inning. Yeah, that would be a great target for them as well. Chasing 200 is yes, not quite hard for the King's audience, as the King's audience had just only a lead of 18 runs, but let's see what will happen today. Dharmaraj are now leading by 109 runs. Nice try by Amesh Rupasinghe. And this continues
but the batsmen have adapted to get over what the bowlers are doing at the moment right now. Definitely passing to last ball of the over. Quick single there and a dive. Oh dear. Oh dear. Run out chance missed by Kingswoodians. A nice try, and that gets the end of the 39th over. Dharmaraja College 128 for the loss of 5 wickets. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Immerich. Experience the world. ක්‍රියාත්මක වීමට නියමිත වැත්තේ තරගයේ 40 වන පන්දුවාරයේ මහනුවර ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන්. පන්දුවට පහර දෙන්නේ මහනුවර ධර්මරාජ විද්‍යාලයේ නිසලා බේරත්න. අනේ කඩුල්ලේ රැඳි සිටිනවා ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් මලීෂා රාජකරුණා. පන්දු යැවීමට නියමිත වන්නේ කෙනල පීලියංග කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන්. ධර්මරාජ විද්‍යාලය පෙර සඳහන් කළ පරිද්දෙන්ම පෙර විස්තර විචාරවල සඳහන් කර පරිද්දෙන් ඉතාමත් ආරක්ෂාකාරී පියවරක් මේ වන විටත් කළමනාකරණය කරගනිමින් පවතිනවා. මේ ටෙස්ට් තරගයක් වන නිසාම ඔවුන්ගේම ක්‍රියාමාර්ගය ඉතාමත් අගය කළ යුතු කාරණාවක්. ඉක්මන් ලකුණක් සඳහා පැතිමාරු කරගන්නවා ධර්මරාජ විද්‍යාලය. ඔව් ඇත්තටම කේනල් පිළිහංග ක්‍රීඩකයා පිළිබඳව කතා කරද්දී ඔහුගේ පන්දු ඉතාමත්ම හොඳින් දග කැවෙනවා පල්ලකලේ තනතිරුව තුළ. ඔබට මතක ඇති පළමු වන ඉනිමේදීත් ඔහු කඩලු 3ක් ලබා ගන්න මහනුවර කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන්. මලීෂා රාජකරුණා පන්දුවට පහර දීමේ සූදානමෙන් අවසන් කඩුල්ල ලෙස දැවී ගිය දිද සිල්වා ධර්මරාජ විද්‍යාලයේ තවත් ඉතා දක්ෂ දඟ කැවීමක් කේනුල පිහිලියාගේ තමත් ලාබාල ක්‍රීඩකෙක් කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් තරග කරන මේ අවස්ථාව වන විට නිසලා බේරත්නගේ සහ මලීෂා රාජකරුණාගේ සම්බන්ධතාවය ලකුණු 28ක්. ඉල්ලීමක් කරනවා විනිසුරුවරයාගෙන්. ඉතාමත් හොඳ සබඳතාවයක් මේ වන විටත් ගොඩනැගෙමින් පවතිනවා ධර්මරාජ විද්‍යාලය තුලින්. විශේෂම ඩිසලා බේරත්න පන්දු 63ක් තුලදී ලකුණු 35ක් දනට ලබාගෙන තිබෙනවා. ක්‍රියාත්මක වන්නේ 40 වන පන්දු වාරය. ක්‍රියාත්මක නියමිත ඇත්තේ 40 වන පන්දු වාරයේ අවසාන පන්දුව. ආරක්ෂාකාරී ප්‍රහාරයක් නැවතත් එමනි ලකුණු පන්දුවත් සමගින් අවසානයේ සන්නිධානය කරන්නේ 40 වන පන්දු වාරයේ ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන්. පන්දු වාර 40ක් අවසානයේ මහනුවර ධර්මරාජ විද්‍යාලය කඩලු 5ක් දැවී ලකුණු 129යි. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි චිකන් රසයයි.
ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. ක්‍රියාත්මක වෙනවා 41 වන පන්දු වාරය. නිසලා බේරත්නගේ පිටෙන් තවත් එක හතරේ පහරක් වාර්තා වරවා. නිසලා බේරත්න මෙම ඉනිමේ මුල සිටම නිසලා බේරත්නගෙන් ඉතාමත් දක්ෂ පන්දුවට පහර දීමක් නිරූපණය වුණා. ඔබට දැන් එහි පුනරූපණ බලා ගන්න පුළුවන්. විමසුම්කාරී ලෙස කල්යල් වල එල්ල කර ප්‍රහාරයක් ඉතාමත් දක්ෂ ප්‍රහාරයක්. අනිවාර්යෙන්ම තවත් නිලගුණ පන්දුවක්. නිසලා බේරත්නගේ පිටෙන් තවත් එක් හතරේ පහරක් වාර්තා වනවා. ඉතාමත් දක්ෂ ලෙස මේ වන විට නිසලා බේරත්න තමගේ පිට හසුරමින් පවතින විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි. කින්සුට් ක්‍රීඩකයන්ගේ පන්දුවේ දෝලනය පන්දුවේ රිද්මය වූ මනාව වටහාගෙන තිබෙනවා. ඔබට දැන්නේ හතරේ පහරේ පුනරූපණ බලා ගැනීමේ හැකියාවක් තිබෙනවා. මෙසේ විමසුම්කාරී ලෙස පහර දීමේ ඇත්තෙන්ම විශිෂ්ට ලෙස අගය කළ යුතුයි. මේ වන විට ඔවුන් දෙදෙනාගේ සම්බන්ධතාවය ලකුණු 36ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. ඕවා ඇත්තටම කඳුරට සුරෝහිත සංග්‍රාමයේ ප්‍රධාන අනුග්‍රාහකත්වය දරන්නේ ස්ලිට් ආයතනය. ඔබට මෙම සජීවීකරණය batsman.com එහෙමත් නැත්නම් batsman.com Facebook පිටුව කින්සුට් විද්‍යාලයේ නිල මාධ්‍ය ඒකකයේ YouTube ගිණුම කින්සුට් YouTube නාලිකාවෙන් සජීවීකරණය වනවා. ඔබට නැරඹීමේ හැකියාව පවතිනවා. අමේෂ් රූපසිංහ තවත් දක්ෂ හතරේ පහරක් මාලීෂ් රාජකරුණාගේ පිටෙන්. යනුව ධර්මරාජ විද්‍යාලය පිළ කඩලු 5යි ලකුණු 142යි. ඔබට දැන් පුනරූපණ බලා ගැනීමේ හැකියාව පවතිනවා. මම පෙර සඳහන් කර පරිදිම යම් කිසි ආකාරයක ආරක්ෂාකාරී ඉනිමකින් අනතුරුව ඔවුන් දැන් ආක්‍රමණශීලී ලෙස පන්දුවට පහර දෙමින් පවතිනවා. කින්සුට් ක්‍රීඩකයන්ගේ රිද්මය මනාව තහවුරු කරගෙන. සීමාවත් දෙසට ඇදී යනවා. නමුත් කින්සුට් ක්‍රීඩකයන් විසින් රැක ගන්නවා. ඉතාමත් දක්ෂ පන්දු රැකීමක් මේ අවස්ථාවට විට කින්සුට් ක්‍රීඩකයන්ගෙන් පිළිබිඹු වෙනවා. අවසන් වන්නේ 41 වන පන්දු වාරයේ මහනුවර ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන්. පන්දු වාර 41ක් අවසානයේ ධර්මරාජ විද්‍යාලය කඩලු 5ක් දැවී ලකුණු 143යි.
ක්‍රියාත්මක වනවා තරගයේ 42 වන පන්දු වාරය ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන්. මලේසියා රාජ කරුණා පන්දුවට පහර දීමේ සූදානමින් ආරක්ෂාකාරී ප්‍රහාරයක් විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි. පසුගිය පන්දු වාරය තුල 4 පහරවල් 3ක් අපට දැක ගැනීමට හැකියාව ලැබුණා. ඉතාමත් දක්ෂ ක්‍රීඩා විලාසයක් මහනුවර ධර්මරාජ විද්‍යාලය. කේනුල පිහිලියංක ඉතාමත් දක්ෂ ලෙස පන්දුව රඳවා ගත්තා ඔහුගේ අතේ. නමුත් යම්කිසි ආකාරයක ආබාධයක් සිදුවේ ඇති බවක් ඔය පෙනී යන්නේ. කෙසේ වෙතත් කිංසුට් ක්‍රීඩකයන් ඉතා දක්ෂ උනන්දුවෙන් යුතුව සිදු කරන පන්දු රැකීමක් අපිට මේ අවස්ථාව වන විට බලා ගැනීමට පුළුවන්. ඔබ ඇත්තටම 116 වන කන්දු උඩට සුළු මෙන්න හි පුනරූපණය අද දවසේදී අත්‍තරම පළකලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයට දේශගුණය කාලගුණය පැත්තෙන් නම් ඉතාමත් හොඳ සහායක් ලබා දෙනවා. ඊයේ දිනේදී මෙන්ම අද දිනේදී ඉතා සෞම්‍ය කාලගුණයක් පළකලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයට අවධානය යොමු කළ යුතුයි. ඊයේ දිනේට සාපේක්ෂව ධර්මරාජ ක්‍රීඩකයන්ගේ අද පන්දුවට පහර දීම ඉතාමත් යම්කිසි ආකාරයකින් දියුණු වේ ඇති බවක් පෙනී යනවා අපිට. පසුගිය කඩුල්ල වෙනුවෙන් ක්‍රීඩාගාරය වෙත ගමන් කර ඕනාජිත සිල්වා පන්දු 49ක් තුළදී ලකුණු 28ක් ඔහු රැස් කරන්නට සමත් වුණා. මහනුවර ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් මලේසියා රාජ කරුණා පන්දුවට පහර දීමේ සූදානමින්. තවත් ආරක්ෂාකාරී ක්‍රියා වාර්ගයක් මහනුවර ධර්මරාජ විද්‍යාලයෙන්. මලේසියා රාජ කරුණාගේ සහ නිසල අබේරත්නගේ දැන් සමතතාවය ලකුණු 42ක්. ඉක්මන් ලකුණක් සඳහා පැතිමාරු කරගන්නවා ධර්මරාජ විද්‍යාලය. විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි කේනුල පිහිලියංකකින් ඉතාමත් දක්ෂ පන්දු යැවීමක් අපට මේ අවස්ථාවේදී නිරූපණය වෙනවා. දක්ෂ දග කැවීමක් ඔහුගේ. නිසල අබේරත්න ලාබාල ක්‍රීඩකයා මහනුවර ධර්මරාජය වෙනුවෙන්. පොද පන්දු රැක ගැනීමක් එම අවස්ථාවේදී යනු ධර්මරාජ විද්‍යාලයේ පිළ ලකුණු 126ක් ඉදිරියෙන් කිංසුට් ඉදීමට වඩා නිසල අබේරත්නට තවත් ලකුණු 6ක් පමණයි අවශ්‍ය වන්නේ ඔහුගේ අර්ධ ශතකය පූර්ණය කිරීමට. ක්‍රියාත්මක වීමට නියමිතව ඇත්තේ 42 වන පන්දු වාරයේ අවසන් පන්දුව. පන්දු යැවීමට කේනුල පිහිලියංග කිංස්වුඩ් විද්‍යාලයෙන්. කිංස්වුඩ් කණ්ඩායම් නායකයා මේ වෙලාවේ වැඩිපුරම තරගය සඳහා යොදවන්නේ දගපන්දු යවන්න. ඔහු යම් කිසි පිටියේ වාසියක් ලබා ගැනීමට තැත් කරනවා විය යුතුයි. කේනුල පිහිලියංගගෙන් ඉතාමත් දක්ෂ දඟ කැවීම මේ අවස්ථාවේදී සිද්ධ වෙනවා. මනා පීඩනයක් ධර්මරාජ කණ්ඩායමට එල්ලවන බහුගෙන්. එක් වන පන්දු වාරය ලෙස අවසන් වූයේ යනෝ ධර්මරාජ විද්‍යාලය පිළ 144යි කඩුළු 5යි දැන්.
නැති විරුවෙකුමෙන් සවි බල පෙන්වයි මෙන් මෙන් power tool මෙන් power tool වැඩෙත් ගොඩ අපිත් ගොඩ ක්‍රියාත්මක වීමට නියමිත වැත්තේ තරගයේ ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් 43 වන පන්දු වාරය. විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි කේනුල පිහිලියංගගේ අවසාන ඕවරය. අවසාන පන්දු වාරය තුලදී ඔහු 11ක් පමණයි ධර්මරාජ විද්‍යාලයට ලබා දී ඇත්තේ ඔහුගේ පන්දු වාරය තුලදී. මෙම තත්ත්වය අනුව මහනුවර කිංස්ෆුඩ් විද්‍යාලය පිළ ඉක්මනින් කඩළු දවාගත යුතුයි ධර්මරාජ විද්‍යාලය. අතන මලීෂ රාජකරුණා ක්‍රීඩකයා නිසල අබේරත්න සමග හොඳ ශබ්දතාවයක් ගොඩනගා ගනිමින් පවතින මේ අවස්ථාවේදී තවත් දක්ෂ 4 පහරක් මලීෂ රාජකරුණාගේ පිටෙන් ධර්මරාජ විද්‍යාලයේ දල ලකුණු ලබා ගැනීමේ වේගය ක්‍රමක්‍රමයෙන් ඔවුන් වැඩි කර ගන්නවා මේ අවස්ථාවේදී. විශේෂයෙන්ම දෙවැනි තරගයක් තුලදී මාර පෙර සඳහන් කළ පරිද්දෙන්ම විමසුම්කාරී ලෙස පන්දුවට පහර දීම ඉතාමත් අගය කළ යුතු කාරණාවක්. ධර්මරාජ විද්‍යාලය නිවැරදි තාක්ෂණික ක්‍රමවේද අනුගමනය කරමින් අද දවසේදී ලකුණු ලබා ගැනීමේ වේගය ක්‍රමක්‍රමයෙන් වැඩි කර ගන්න ආකාරය පෙනී යනවා. ඒ වගේම කවිජයගමගේ තම දක්ෂ ක්‍රීඩකයෙක් කිංස්ෆුඩ් විද්‍යාලයෙන් බිහි වූ ඔහු මේ වන විට මෙම තරගය තුළදී එක් කඩුලක් දවාගෙන තිබෙනවා. ලකුණු 32ක් පමණයි මහනුවර ධර්මරාජ විද්‍යාලයට ඔහු ලබා දී ඇත්තේ. කවිජයගමගේ කිංස්ෆුඩ් විද්‍යාලය වෙනුවෙන් දග පන්දු යවන්නේ. ඔහු 116 වන කන්දුරට සුලෝහිත සංග්‍රාමයට එක්වන තුන්වන අවස්ථාව. නිසලා බේරත්න පන්දුවට පහර දීමේ සූදානමින් තවත් ආරක්ෂාකාරී පියවරක යනවා. එය නිලකුණු පන්දුවක් ලෙස සනිටුහන් වෙනවා. වර්තමාන නිසලා බේරත්නගේ සහ මලීෂ රාජකරුණාගේ සම්බන්ධතාවය ලකුණු 48ක්. තවත් එක් ලකුණක් සඳහා නිසලා බේරත්න හා මලීෂ රාජකරුණා පැති මාරු කර ගන්නවා. ඒ අනුව ධර්මරාජයේ මෙම ඉනිම ලකුණු 150ක් දක්වා ඉහළ යනවා. එම ලකුණත් සමගින් දක්ෂ ලෙස පන්දුව රඳවා ගන්නවා කිංස්ෆුඩ් විද්‍යාලයේ පන්දු රකින්න ක්‍රීඩකයින්. එයරින් නිමාවට පත්වන්නේ තරගයේ 43 වන පන්දු වාරය. 43 වන පන්දු වාරයේ අවසානයේ ධර්මරාජ විද්‍යාලය කඩළු 5ක් දැවී ලකුණු 150යි. ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගයේ සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්විඳීමටද අවස්ථාව ලබාගත හැකියි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍යවේදීන් වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න. ක්‍රියාත්මක වීමට නියමිත වැත්තේ තරගයේ 44 වන පන්දු වාරය. නිසලා බේරත්න මේ වන විට පන්දු 71ක් තුලදී ලකුණු 45ක් ලබාගෙන තිබෙනවා. ඔහුට තවත් ලකුණු 5ක් විතරයි අවශ්‍ය වන්නේ ඔහුගේ අර්ධ ශතකය පූර්ණය කිරීමට. නැවතත් කිංස්වුඩ් නායකයා යොදා ගන්නේ දග පන්දු යවන්නේ නැවතත් කෙනුල පිළිහංග. විශේෂම සඳහන් කළ යුතුයි
කින්ස්ෆුඩ් දඟපන්දු යවන බලයනිය හමුවේ ධර්මරාජ කණ්ඩායමට යම්කිසි පීඩනයක් එල්ල වෙනවා. අනිවාර්යෙන්ම ඔවුන්ගේ දඟ කැවීම හමුවේ ඔවුන්ගේ ලකුණු ලබා ගැනීමේ වේගය යම්කිසි ආකාරයකින් අඩාල වෙනවා. එම නිසා විය යුතුයි කින්ස්ෆුඩ් නායකයා දඟපන්දු යවන්නන් මෙම තරගයේ මෙම කඩුල්ල සඳහා යොදාගන්නේ. ඇත්ත වශයෙන්ම තවත් එක් ලකුණක් සඳහා පැතිමාරු කරගන්නවා ධර්මරාජ විද්‍යාලය. ධර්මරාජ විද්‍යාලයේ ලකුණු ලබා ගැනීමේ වේගය අඩාල කිරීමට කිංස්වුඩ් විද්‍යාලයේ ඉතාමත් කිංස්වුඩ් විද්‍යාලයේ නායකයා ඉතාමත් දක්ෂ ලෙස ස්ථානගත කිරීම වල ක්‍රීඩකයන් දමා තිබෙනවා. දම දක්ෂ පිටිය සැකසීමක් ඇත වශයෙන් ධර්මරාජ විද්‍යාලයේ 6 වන කඩුල මෙම අයුරින් දැවී යනවා. මලීශ්වර රාජ කරුණා ලකුණු 16ක් ලබාගෙන සිටියදී කෑනුල පිළිහංග විසින් මෙම ඉනිමේදී දවාගනු ලබන පළමු වන කඩුල්ල කෑනුල පිළිහංග දක්ෂ ලෙස කඩුල්ල ලබාගත් අනුව ධර්මරාජ විද්‍යාලය 6 වන කඩුල්ලයේ බිඳ වැටුනේ. දැන් ධර්මරාජ ලකුණු පූර්ව කඩුළු 6ක් දැවේ ලකුණු 151යි. ඔබට දැන් එහි පුනරූපණ දැක බලා ගැනීමට හැකියාව තිබෙනවා. කඩුල්ලෙන් අපට ගිලිහි ගියේ ලකුණු 50ක සම්බන්ධතාවයක්. මලීෂ්‍ය රාජ කරුණා පන්දු 47ක් තුලදී ලකුණු 16ක් රැස් කර ක්‍රීඩකයෙක් 4 පහරවල් 3ක්ද සමගින් Butter uturana naan epa EGB නැතුව එපා කර ගාන බාබකියු එපා EGB නැතුව එපා pepperoni pizza එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා. තරගය නැවතත් ආරම්භ වනවා. තමත් දක්ෂ ලෙස කෑනුල පිළිහංග ක්‍රීඩකයා පන්දුව දග කවන ආකාරයක් තමයි පෙන්වන්නේ. ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් නවපිතිකරු ලෙස ධර්මරාජ කණ්ඩායමේ නායකයා තිසරුවන්නේ නායක. දක්ෂ ආරක්ෂකකාරී පිරිහාරණයක තිසරුවන්නේ නායක නියලෙන් උත්සාහ කරන ආකාරයක පෙනෙන්නේ. මේ අවස්ථාවේදී ඔහු සිදු කළ යුත්තේ අනිවාර්යයෙන්ම වේගෙන් ලකුණු රැස් කරන නිසලා බේරත්නට අනික් පස කඩුල ආරක්ෂා කර දීමක්. කැනුල පීලියංග සුලෝහිත සංග්‍රාමයේ සඳහා එක්වන ප්‍රථම අවස්ථාව. එවැනි අවස්ථාවකදී මෙතරම් දක්ෂකම් පෑම ඉතාමත් ප්‍රශංසනීය කරුණක්. එයාරි නිමාවට පත්වෙන්නේ තරගයේ 44 වන පන්දු වාරය. පන්දු වාර 44ක් අවසානයේ මහනුවර ධර්මරාජ විද්‍යාලය කඩුළු 6ක් දැවේ ලකුණු 151යි. යෝධ බලති විරුවෙකුමෙන් සවි බල පෙන්වයිමෙන් මෙන් power tool වැටෙත් ගොඩ අපිත් ගොඩ. ක්‍රියාත්මක වෙනවා 45 වන පන්දුවාරයේ ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් නිසලා බේරත්න පන්දුවට පහර දීමේ සූදානමින්. ඔහු දෙවන අවස්ථාව මේ සුලෝහිත සංග්‍රාමය සඳහා එක්වන මෙම තරගයේදී ඔහු දෙවන ඉනිමේදී පන්දු 73ක් තුලදී දැනට ලකුණු 46ක් ලබාගෙන සිටිනවා. ඔබට දැන් පෙර
උඩ පන්දුව රැකගැනීමේ පුනරූපණ බලා ගැනීමේ හැකියාවක් තිබෙනවා. ධර්මරාජ විද්‍යාලයේ අවාසනාවන්තම කඩුල්ල කිංසුඩි දලයට අත්‍යවශ්‍ය වූ කඩුල්ලක්. තාමත් හොඳ පන්දුවක් එම අවස්ථාවේදී. පන්දුව නතර කිරීමට සමත් වෙනවා නිසලා බේරත්න ධර්මරාජ විද්‍යාලය. මේ වන විට ධර්මරාජ විද්‍යාලයේ දල ලකුණු එකතු වීමේ වේගය ලකුණු 3.43ක්. නිසලා බේරත්න තවත් ලකුණු 4ක් පමණයි ඔහුගේ අර්ධ ශතකයේ පූර්ණය කිරීමට අවශ්‍ය වන්නේ. පන්දුව යොමු කරන්නේ නේනුක දිසානායක මහනුවර කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් ඔහුගේ ප්‍රථම පන්දුවාරයයි මේ පන්දුවාරය ඔහු දැන් පන්දු 3ක් දමා අවසන්. නමුත් තවමත් කිසිදු ලකුණක් ඔහු ධර්මරාජ විද්‍යාලයට ලබා දෙන්නේ නැහැ. ඔබ පෙර සඳහන් කළ පරිදිම මිනුග කිංස්වුඩ් කණ්ඩායමේ නායකයා ඉතාමත් දක්ෂ ලෙස ඔහුගේ පන්දු යැවීම දිය යුත්තේ බාර දිය යුත්තේ කාටද කියන වග මනාව තහවුරු කරගෙන තිබෙනවා. දඟ පන්දු යවන්නන් වැඩි වශයෙන් ඔහු මෙවැනි නිම තුලදී භාවිත කරන බවකුයි පෙනී යන්නේ. නේනුක දිසානායක හොඳ දඟ කවන්නෙක්. ඒ සාර්ථක වීගෙන යන අයරුත් අපිට දැන් දැක ගැනීමට පුළුවන්. ක්‍රියාත්මක වන්නේ 45 වන පන්දු වාරයේ 5 වන පන්දුව. තිසරු වන්නේ නායක ආරක්ෂාකාරී පිළිවෙලක් අනුගමනය කරනවා නේනුක දිසානායකට එරෙහිව. පස් වන පන්දුවාරයේ අවසන් පන්දුව. ලකුණක් කරා පැතිමාරුවෙන්ට එම අවස්ථාවක් හමුවන්නේ නැහැ. එයාරි නිමාවට පත්වන්නේ තරගයේ 45 වන පන්දුවාරයේ පන්දුවාර 45ක් අවසානයේ ධර්මරාජ විද්‍යාලයේ මුළු ලකුණු සටහන කඩුළු 6ක් දැවී ලකුණු 152යි. Dharmaraj College is 152 runs for the loss of 6 wickets at the moment, and they're leading by 134 runs. Yeah, Kenulu comes for the 46th over here. Nisalabe Ratna on a very good 47 run inning. He's playing brilliantly at the moment for the team. Yeah, he just needs 3 runs for his half century here. At a needed moment, he produced that 47 runs, which is which was very special for the team. His contribution was very crucial. We can see Nisala is watching the ball very good, in a very good manner, which allows him to play and select shots well according to the bowlers. Kenula Pihilianga, of course, a very talented bowler, but Nisala is managing him well. Another single. These singles, Sandakit, we saw a lot of singles. Dharmaraj batsmen were taking a lot of quick singles. I think that helped them to build up a good score compared to the first innings at the moment. Yeah, those special quick singles made them very easy for their targets, and not only that, Kingswood side was a little bit frustrated because of those singles. What do you think about that? Yeah, Kenula Pihiliang again.
can see when it comes to the partnership between Nisala Aberatne and Malish Rajakaruna as well, we saw that Nisala was scoring runs, and then there was Malish Rajakaruna who was staying in the wicket, protecting the wicket, not going for huge shots and huge runs. That is what you should do as smart cricketers. One batsman will be striking, and the other batsman at the other end will be protecting the wicket. So we can see the skipper of Dharmaraj College again on the crease, Tisarwani Naika. He's doing the exact same thing Malish did before he got out. Yeah. Though Dharmaraj are steady here, but now Kingswood side need a real breakthrough. They are in real need of a breakthrough here, because they need to end Rajan's innings. Nisala goes for another single. He's just one run short from his first maiden half century in the Battle of Maroons. It's the last delivery of Kenula's over. Swing and a miss for Tisarwani Naika. Kenula is at the moment, Dharmaraja is 155 runs for the loss of 6 wickets at the end of the 46th over. කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක දැන් කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක කෝඩ් එකකින් විතරක්ම නෙවෙයි ස්මාර්ට් පේ හැම තැනකම ඇත්තේ හන්දිය කඩෙත් BOC කනෙක්ට් ගනුදෙනු හරි ලේසිනේ account opening සල්ලි transfer online mobile කරන්නේ BOC එකලා සෙට් වුණොතින් banking හරි easy නේ දිවයිනේ සිව් දෙස නව්‍ය බැංකුකරණයට හුරු කරවන ලංකා බැංකුව ජාතියේ මහා පහන් තැඹ Nenuka Disanayaka with the ball. Nisala Aberatne on strike. The non-striker batsman and the bowler collided at that moment, and we can see Dharmaraj is having a good run rate as well of 3.36 runs per over. They were really consistent in that run rate. They were all around 3.2. And here goes Nisala Aberatne to the non-striker's end, and that is the maiden half century for Nisala Aberatne. He has been playing a brilliant half century, a brilliant inning for Dharmaraj College in a much more needed moment. Nisala Aberatne, one of the youngest players, just 17 years old, and he is up there on the throne today in the 116th test encounter of the Battle of Maroons. His knock was very important for the Rajan's innings, as it was the basement for the Rajan's innings. A beautiful inning by Nisala Aberatne. Some classy shots. We saw some amazing cover drives. 8 boundaries in his half century. A very much needed half century for the team, and Nisala Aberatne, despite being a young player for the team, he did his job for the team. And no doubt he is one of the talented players in the team. And Sandakit, that was the second half century of 116th Battle of Maroons. We saw Amesh Rupasinghe, the skipper of Kingswood College, scoring half century for their side at the first innings. There were no half centuries from Dharmaraj side in the first innings. And now Nisala Aberatne scored a half century for Dharmaraj, making it 2 half centuries of the 116th Battle of Maroons, right? Those concludes the good cricket in here. And also Jenuka, you can see the favorable conditions over here for the players here, and this is the best ever condition for every cricketer that they could play in a test match.
Yes, Sandikit, speaking about the pitch, Pallekale is known to be a favorable pitch for the batsman, and if you set up on the crease, it would be an easy ground to score some runs, and that is exactly how Amesh Rupasinghe and Nisala Abhiratne scored runs by setting up first and then going for big shots and big boundaries. And that is some smart and sensible cricket by the two batsmen. Every other batsman who scored runs did the same exact thing. So today it is proving that this pitch is good for an appeal, and the umpire says no. It looked like a bat pad, but somehow it is not a wicket. So at the end of the 47th over, it's 158 for the loss of 6 wickets. Here we see the 50 scored by Nisala Abhiratne. It was really crucial at this moment of this game. It helped the Dharmaraja team to build up their inning at this crease. Though they were unstable in their first inning, but now they are very steady at the crease. They have a decent score at their scoreboard. Yeah, class inning from Nisala Abhiratne. We saw some amazing shots, some amazing cover drives all over the ground. He played amazing shots, bringing up it to a 51-run inning. Kianula Pihliangin comes with the ball. Another quick single and miss field, and it is raising to the boundary. Will it find the boundary? No, it doesn't. Great recover by the Kingswood fielders. Kingswood fielders are very energetic in the field. Not only the fielders and cricketers, the pavilion is very energetic. You can see some smiling faces all over the pavilion. That was an amazing recovery by the fielder of Kingswood College. Kianula Pihliangin comes for the second delivery. The left arm offie of Kingswood took 3 wickets in the first innings, bowled really well, and he's doing the exact thing. Another edge from the Dharmaraja batsman. Kianula is a very talented young cricketer from Kingswood side, and he is currently representing the Central Province squad. You can see the scoring areas of Nisala Abhiratne. 19 singles, 1 threes and 8 boundaries. All over the ground you can see the boundaries and the scores that the areas he scored. A good save by Kianula. There was so much discussions going on yesterday about an incident happened on the ground, and everyone was criticizing Nisala Abhiratne for some reasons that were not valid at some points. But somehow Nisala proved that he is a good batsman. Another amazing cover drive by Nisala Abhiratne, and it finds the boundary. He's proving ball by ball, over by over. He's proving how good he is, why he's a good batsman, why is he playing for the team. Nisala Abhiratne is playing an absolute amazing inning for the side. Now the Kingswood side is under absolute pressure. They need a relief, so they try new ways to take the wicket of Nisala Abhiratne. Let's see what will happen in this game.
despite the criticize and everything, Nisala Aberatne showed how he can perform, how much of a good cricketer he is. And still he is proving that for the side. So speaking about the weather conditions, Sandakit, we saw yesterday it was a very sunny day, and at around 4 o'clock yesterday there were small rains. Do you think that there will be a small rain today afternoon as well? No, I guess this favorable condition will be continuing for until the match ends. Let's hope so. Another great shot by Nisala Aberatne onto the onside. These are difficult shots to score, but he's just continuing to prove how good he is at those shots. His footwork is absolutely brilliant. මේ වන විට ක්‍රියාත්මක වන්නේ 48 වන පන්දුවාරේ. අවසාන පන්දුවාරයේ අවසාන පන්දුවට එළ කළ 4-5 නිසර ක්‍රීඩකයා විසින් නිසල අබේරත්න ධර්මරාජයට ඉතා වටිනා ඉනිමක් ක්‍රීඩා කරමින් සිටිනවා. මේ වන විට ධර්මරාජ කණ්ඩායමකින් සුට් කණ්ඩායම වල ලකුණු 152ක ඉහළින් සිටිනවා. පන්දු විමුඛන්නේ නේනුක දිසානායක. නැවතත් වැරෙන් පහරක් එල්ල කරනවා. නමුත් 4 සීමාව දෙස යාමට නොදී මිඩෝන් කලාපී පන්දු රකින්න විසින් ට්‍රැක් කරන්න ලබනවා. අවසාන කඩුල දැවී ගිය මල්ලිෂ රාජකරුණා ඔහු පන්දු 47ක් තුල ලකුණු 16 රැස් කරගෙන තමා පිටින් විතර යාම සිදු වුණේ උඩ. ලකුණු රැස් කර ගැනීමට හැකියවන්නේ නැහැ ආරක්ෂාකාරී පියවර නිසල අබේරත්න විසින්. මේ ස්ථානයේ අපිට පෙනී යන නිසල අබේරත්න සහ තිසරු වර්ණනායක විසින් අග්‍රණා සම්බතාවයක් ලබා ගැනීමට තමයි කටයුතු කරන්නේ. ලකුණු 20ක සම්බතාවයක් පිටිකරුවන් දෙදෙනා අතර ගොඩනැගී තිබෙනවා මේ අවස්ථාවේදී. ඉතාමත් හොඳ පන්දු රැකීමක් කිංසුඩ් විද්‍යාලයක් පන්දු රකින්නන්ගෙන්. අතරම බරණ රත්නායක පන්දු රකින්න විසින් කටයුතු කරන විට ඔහු 116 වන සුලෝහිත සංග්‍රාමයේ තමයි ඔහුගේ පළවෙනි තරඟ විදිහට ශ්‍රී ලංකාන්නේ. ක්‍රියාත්මක ගන්නේ 47 වන පන්දුවාරේ 4 වෙනි පන්දුවයි. නැවතත් ලකුණු ලබා ගැනීම හැකිවන්නේ නැහැ නිලකුණු පන්දුවක්. ධර්මරාජ කණ්ඩායම කින්සුට් කණ්ඩායමට 190ත් 204 වඩා ඉලක්කයක් ලබා දුනොත් සමහර විට ධර්මරාජ කණ්ඩායමට හැකිවන්නට දිනන්නට හැකිවන්නට පුළුවන්. ඔවත් අවශ්‍යම ධර්මරාජ කණ්ඩායම ක්‍රීඩා කරන ක්‍රීඩා විලාසයට අනුව ඔවුන්ට කඩලු 4ක් අත තිබෙනවා. එම නිසා ඔවුන්ට ලෙහෙසියෙන්ම කඩලු සියල්ලන් දැවී අවසන් වන විට ලකුණු 200 සීමාව පසු කරන්න අවස්ථාවක් තිබෙනවා. මේ ආකාරයෙන්ම පන්දුවට පහර දුනොත් 49 වන පන්දුවාරේ අවසානයේ ධර්මරාජ කණ්ඩායම 173යි කඩලු 6. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever.
Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed wherever you may be. Weren't we supposed to go to the bank today? Maggi Papare Spicy Chicken Flavor Noodles. Niyama spicy gatiyai chicken rasayai. Spicy wenasata set wenna. Good food, good life. Maggi Papare Spicy Chicken Flavor Noodles. Niyama spicy gatiyai chicken rasayai. Spicy wenasata set wenna. Good food, good life. ධර්මරාජ කණ්ඩායම වෙනුවෙන් කවිඳු මනහර ලකුණු 9කුත් අරෝෂ මහගෙදර ලකුණු 4ක් හා ධර්මරාජ කණ්ඩායම ආයත අර්ථ විශිෂ්ට පිටිකරණගෙන පුලින්දු පෙරේරා ලකුණු 32කුත් ඉසුරු පන්නල ලකුණු 29ක් මොනාන්දිද්ද සිල්වා ලකුණු 28යි මෙරට මල්ලිෂ් රාජකරුණ ලකුණු 16 මෙරට කඩුල්ලේ රැඳී සිටින නිසල අබිරණ ලකුණු 63ක් රැස් කරගන්නවා කින්සුට් කණ්ඩායම දෙස බලන විට කින්සුට් කණ්ඩායම වෙනුවෙන් කේන්ල පිරියංග කඩලු 1කුත් අබ්දුල් හකාම් කඩලු 1කුත් කවිචකමගේ කඩලු 1ක් සහ අමේෂ් රූපසිංහ කින්සුට් කණ්ඩායම නායකයා විසින් කඩලු 3ක් රැස් කරගෙන ලබනවා කින්සුට් නායකයා පන්දු යවන්නන් 7 දෙනෙක් යොදාගෙන තිබෙනවා දෙවන ඉනිමේදී ධර්මරාජ දෙවන ඉනිමේදී පන්දු යැවීම සඳහා පන්දු යවන්නන් 7 දෙනෙක් යොදාගෙන මින් පන්දු යවා තිබෙනවා ධර්මරාජ කණ්ඩායම. ඔබට මේ දිස්සන්නේ ධර්මරාජ කණ්ඩායමේ පිටිකරුවන් විසින් තම ලකුණු රැස් කරගත් ආකාරයයි ඔවුන් එහිදී වැඩිම ලකුණු රැස් කරන මේ ලකුණු 4 සීමාව පසු කරමින් තමන්ගේ ධර්මරාජ කණ්ඩායමේ ලකුණු ලබාගෙන සිටිනවා. ඉතාමත් හොඳ සම්බන්ධතාවයන් කිහිපයක් ධර්මරාජ ඉනිමේ තිබෙනවා. පුලින්දු පෙරේරා නිසල අබේරත්න සහ උනාජිත් දිසිල්වා අතර ලකුණු 41ක සම්බන්ධතාවයක් තිබෙනවා. මල්ලිෂ් රාජකරුණා සහ නිසල අබේරත්න සමගින් ලකුණු 50ක සම්බන්ධතාවයක් මේ වන විට පිටියේ රැඳී සිටින තිසරු වනිනායක සහ නිසල අබේරත්න අතර ලකුණු 22ක සම්බන්ධතාවයක් පවත්වාගෙන යමින් තිබෙනවා. නිසල අබේරත්න ක්‍රීඩකයා ධර්මයක් වේගයෙන් පන්දුවට පහර දෙමින් ධර්මරාජ ලකුණු පුවරුව ඉහළ නැංවීමට උත්සාහ කරන බවක් මේ අවස්ථාවේ දිස්සෙනවා. ඔය අත් වශයෙන්ම කතා කරන විට එම වේගයෙන් පන්දුවට පහර දෙන්න එම වේගයට පන්දුවට පහර දෙන ධර්මරාජ ක්‍රීඩකයන් හට කින්සුට් කණ්ඩායමේ පන්දු යවන්නන් යම්කිසි පීඩනයක් ඇති කරන ආකාරය තමයි පෙනී යන්නේ. අමේෂ් රූපසිංහ කින්සුට් කණ්ඩායමේ නායකයා විසින් 49 වන 50 වන පන්දු වාරයේ පන්දු යැවීම වගකීම් බාර ගන්නවා. පන්දු බ්ලාස්ට් කිරීම සිදු කර ගන්නවා. පන්දුවට ලකුණු ලබා ගන්න හැකිවන්නේ නැහැ. කින්සුට් විද්‍යාලයේ නායකයා තරමක් දඟපන්දු යවන්නන් කෙරෙහි විශ්වාසය තබා ගෙන තිබෙනවා. දෙවන ඉනිමේදී වැඩි වශයෙන් දඟපන්දු යවන්නන් යොදාගෙන තිබෙනවා. ඉහළ ඩොසවා පහරක් එල්ල ගන්නවා. ලකුණු 4ක් හිමි කර ගන්නවා. තිසරු වනිනායක තම කණ්ඩායම වෙනුවෙන් ලකුණු 4ක් ලබා ගන්නවා. ඒ අනුව මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 170 දක්වා 177 දක්වා ඉහළනවා. කඩලු 6ක් දෙවේ. ඔබට මේ දිසන්නේ පුනරුපණය පන්දුව මිඩෝන් කලාපය දෙසින් 4 සීමාවට උඩින් ඇදීමට හැකිවන්නේ නැහැ. 4 සීමාවට පාලින් පසු කර යන ඒ තාත්ති විශිෂ්ට පිටිහරණය. ඉස්සරු වනිනායක ධර්මරාජ කණ්ඩායමේ නායකයා
පන්දුර ලකුණු ලබාගෙන හැකන්නේ. මේ වුණේට අපිට පෙනියන්නේ තිස්සරු අනිනායක හා නිසල අබේරත්න කින්සුට් කණ්ඩායමට දෙන ලබන ඉලක්කය ඉතා ලේසි පාසු එකක් විය නොහැකි බවයි. දැවී යාමට දාසන නමුත් ඒ දැවී යන්නේ නැහැ. හතරේ සීමාව දෙස ඇදිනවා. හතරේ සීමාවට යයිද හතරේ සීමාව පාසු කර යනවා. ඉතා අවාසනාවන්ත ලෙස පන්දු රැක ගැනීම සමත් වන්නේ නැහැ. නැසැදී අමතර ලකුණු 4ක් ධර්මරාජ විද්‍යාලය කණ්ඩායමට හිමිවෙනවා. කින්සුට් කණ්ඩායමේ ක්‍රීඩකයින් දෙදෙනෙකු උත්සාහ කරද එම පන්දුව නවතා ගැනීමට නොහැකි වුණා. ඔවුන් ඉතාමත් ලොකු උත්සාහයක් දරුවා එම පන්දුව හතරේ සීමාව වසරදී නවතා ගැනීමට. නමුත් ඔවුන්ට එය නොහැකි වුණා. අවාසනාවන්ත ලෙස එය නොහැකි වුණා. මේ වන විට ධර්මරාජ කණ්ඩායම කින්සුට් කණ්ඩායමේ පළමුවෙනි වර ලකුණු 163ක ලකුණු 163ක් ඉදිරියෙන් සිටිනවා. නැවතත් පන්දුව ස්කාලේ කලාපදේශයට බ්ලාස් කරනවා. පෙර පන්දුවාරයේදී ලබාගත් කුඩා විරාමයෙන් අනතුරුව ධර්මරාජ විද්‍යාලයේ පිතිකරුවන් වේගයෙන් ලකුණු රැස් කිරීමට උත්සාහ කරනවා. ඉතාමත් වේගවත් පහරවල් වේගවත් ලෙස ඉතාමත් කෙටි ලකුණු ලබා ගැනීමෙන් තම ඉනිමේ ලකුණු සංඛ්‍යාව ඉහළ නැංවීමට උත්සාහ කරනවා. ඒ අතරේ මේ ශූපසිංහ කින්සුට් කණ්ඩායමේ නායකයා තමන්ගේ උපරිම උත්සාහ දන්නවා මෙම කඩුල්ල බිඳ දමා මෙම සම්බන්ධතාවය බිඳ දමන්න. ඔය අතවශ්‍යම අමේෂ් රූපසිංහ කින්සුට් කණ්ඩායමේ නායකයා විසින් කින්සුට් කණ්ඩායමේ ලකුණු 3ක් කඩලු 3ක් ලබා ගන්නවා. ලකුණු 60ක් ලබා දී මතක් කරන්න ඕනේ පසුගිය ඉනිමේදීද අමේෂ් රූපසිංහ කින්සුට් කණ්ඩායමේ නායකයා ඉතාම දක්ෂ ලෙස පන්දු යමින් කඩලු 3ක් බිඳ හෙළනවා. නැවතත් මිඩෝන් කලාපදේශයට බ්ලාන්ස් කරනවා. නමුත් ඒ රැක ගන්නවා කීල පීලියංග කින්සුට් කණ්ඩායමේ ලාභාල්තම ක්‍රීඩකයා. මේ අවසාන වුණේ ධර්මරාජ කණ්ඩායම ධර්මරාජ පිළ වෙනුවෙන් පන්දුවාර 50 මේ පන්දුවාර 50 අවසානයේ ධර්මරාජ කණ්ඩායම ලකුණු 184 කඩලු 6යි. මේ ක්‍රියාත්මක ගන්නේ ධර්මරාජ කණ්ඩායම 51 වන පන්දුවාරයයි. රිවර්ස් ස්වීප් පාරක් ලබා ගැනීම හතර සීමාව ලබා ගැනීමට හතර සීමාව දෙසට පන්දුව යාමට හැකි වෙනවා. නමුත් ඒ හැකිවන්නේ නැහැ. පන්දුව හතර සීමාව දෙසට ඇදියන්නේ නැහැ. ෆයිනල් එකේ පන්දුරාගෙන සිටි කවිච ගම විසින් පන්දුව රැකගෙන ලබන අවස්ථාව. 51 වන පන්දුවාරයේ වගකීම දිනුක සදරුවන් වෙතින් බාර ගන්නවා. දඟ පන්දු යවන ක්‍රීඩකෙක් ඔහු නැවත වතාවක් මතක් කරනවා කින්සුට් විද්‍යාලයේ නායකයා දඟ පන්දු යවන්නන් වැඩි වශයෙන් යොදාගෙන බවක් පේනවා මෙම ඉනිම තුලදී. වන පන්දුවාරය පටන් ගැනීමේදී ධර්මරාජ කණ්ඩායම 168ක් ඉදිරියෙන් සිටිනවා කින්සුට් කණ්ඩායමට වඩා. අවසාන කඩුල්ල බිඳ වැටි ගියේ මල්ලීෂ රාජකර්ණ ලකුණු 16ක් ලබා ගන්නවා පන්දු 47ක් තුල. අගන පිටියන බැලක දෙනවා නිසල අබේරත්න. මේ වනිට තිස්සරු වනිනායක සහ නිසල අබේරත්න විසින් අගන සම්බන්ධතාවයක් සම්බන්ධ කරන මේ අවස්ථාවේදී ලකුණු 35ක
අවස්ථාව වන විට ධර්මරාජ කණ්ඩායම කලින් උදෑසන තිබූ දල ලකුණු එකට වඩා යම්කිසි වැඩිවීමක් සිදු වෙනවා මේ අවස්ථාවේදී. නැවත ආගනා පන්දුවක්. යම්කිසි ප්‍රහාරාත්මක භාවයක් දුටුවද ධර්මරාජ විතිකරුවන්ගෙන් දැන් ඔවුන් නැවතත් තමන්ගේ කඩළු ආරක්ෂා කර ගනිමින් කඩුලේ රැඳී සිටමින් පන්දුවට පහර දෙනවා. 51 වන පන්දුවාරයේ අවසානයි ධර්මරාජ විද්‍යාලයේ ලකුණු 186යි කඩළු 6ක් දැවේ. යෝධ බලති විරුවෙකුමෙන් සවි බල පෙන් වයිමෙන් මෙන් මෙන් පවර් ටූල් වැඩෙත් ගොඩ අපිත් ගොඩ බටර් උතුරන නාන්න එපා EGB නැතුව එපා කර ගාන බාබකිව් එපා EGB නැතුව එපා පෙපරෝනි පිට්සා එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා යෝධ බලති විරුවෙකුමෙන් සවි බල පෙන් වයිමෙන් මෙන් පවර් ටූල් වැඩෙත් ගොඩ අපිත් ගොඩ කිංසුඩු විද්‍යාලය වෙනුවෙන් කවිජ ගමගේ පන්දු යැවීමට සූදානම්. ඔහු තමාට උචිතාකාරයෙන් පන්දු පිටිය සකසමින් සිටිනවා. කඩුල්ලක් දවා ගැනීමේ අභිප්‍රායයෙන් ඔහු තමාගේ පිටිය සකසනවා. අතොසෙම කවිජ ගමගේ ගැන සඳහන් කිරීමේදී ඔහු කඩලු 28ක් ලබා ගන්නවා. එක් දින කඩලු 28ක් ලබා ගන්නවා. ඔහුගේ පළමු පන්දුව සඳහා ලකුණු 2කට පැතිමාරු කර ගන්නවා. පන්දුවට බාර දෙන්නේ ධර්මරාජයේ ස්ථාවර පිතිකරු නිසල අබේරත්න වේ. මේ අවස්ථාවේදී කිංසුට් කණ්ඩායම විසින් නිසල අබේරත්නගේ කඩුල්ල දවාගතොත් කිංසුට් කණ්ඩායමට ලැබී ඇති පීඩනය අඩු වන බවක් පෙළියන්නේ. එය බිඳ දාමේ නිසල අබේරත්න දිගින් දිගටම කිංසුට් කණ්ඩායම මේ පන්දු යවන්නට පාර දීමක් සිදු කරනවා. ඇතොසෙම කවිජය ගමගේ ගැන සඳහන් කරනවා නම් සුලෝහිත කන්දුරට සුලෝහිත සංග්‍රාමයට තුන්වෙනි වසර වගේ කටයුතු කරන ක්‍රීඩකෙක් වගේම කිංසුට් කරන මේ ලාභාල්තම ක්‍රීඩකයෙක් අයෙකුත් දෙනවා. නැවතත් පන්දුර මේ පන්දුර ලකුණු ලබා ගැනීම සිදු වෙන්නේ නැහැ. ධර්මරාජ පිතිකරුවන් මනාව පන්දු තෝරා බේරා ගනිමින් ලකුණු රැස් කරන ආකාරය පේනවා. පන්දු රකින්නාට පන්දුව ගිලී යනවා. ඒ අවසරයෙන් ධර්මරාජ විද්‍යාලය කණ්ඩායම ලකුණු 2ක් රැස් කර ගන්නවා. මේ අවස්ථාවේදී ධර්මරාජ කණ්ඩායමේ උදෑසන තිබූ මන්දගාමී ස්වරූපය ටිකක් බිඳ දමමින් කිසියම් වේගවත් බවක් පෙන්නුම් කරනවා. නමුත් එය දිගින් දිගටම කිංසුට් කණ්ඩායමේ පන්දු යවන්නට පහර දීමට නොදී ආරක්ෂාකාරීව ක්‍රමානුකූලව 4-6 පරව ලබා ගැනීම තමයි සිදු වෙන්නේ මෙයා. ඔය අත වශයෙන්ම ධර්මරාජ පිතිකරුවන්ගේ ප්‍රහාරාත්මක භාවය නිසාවෙන්ම කිංසුට් නායකයා ඉතාමත් සූක්ෂම ලෙස තම පන්දුව වන්නට යොදා ගන්නවා. එම නිසාවෙන් එම ප්‍රහාරාත්මක භාවය යම් තාක් දුරකට ගිලිහන අවස්ථාවද දැකගත හැකි. නමුත් ධර්මරාජ පිතිකරුවන් මේ අවස්ථාවේ උත්සාහ කරන්නේ වේගයෙන් ලකුණු රැස් කරමින් තම කණ්ඩායම වෙත ලකුණු රැස් කර ගැනීමට සහ මෙම 116 වන සුලෝහිත සංග්‍රාමයේ ජය පෙරදුමක් සහිතව නිවා කිරීමයි ඔවුන්ගේ පැතුම. ධර්මරාජ කණ්ඩායමේ අවස්ථාවනට කඩුල්ල රැඳී නිසල අබේරත්න තිස්සරු වන්නයි විසින් එක් කඩුල්ල ගන්න පැතිමාරු කරනවා. 52 වන පන්දු වාරයේ නිමව
ධර්මරාජ කණ්ඩායම මේ වෙලෙට කඩලු 6ක් දැවී ලකුණු 192යි. කේන්ති ගන්න අවශ්‍ය නැති දෙයකට ඔයාට කේන්ති යනවා නම් කාටවත් උසස් පෙළ වාණිජ අංශයෙන් දිවයිනේ තුන්වෙනියා දුම්රියට නගින්නට පෙර මහාචාර්යවරයා පුරුද්දක් විදිහට ඔයා එතනින් ඉස්සරහට ගියේ නැති වුණොත් තව අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ෆොටෝග්‍රැෆි කරන කට්ටියට ඔබ ටිප්ස් ටිකක් දෙන්න. කොහොමද ෆොටෝග්‍රැෆි? ඉතින් ඔබ දැනගෙන හිටියේ නැත්නම් මේ කාරණාව අනිවාර්යෙන් ඔබට වැදගත් වෙවි. මේ ක්‍රියාත්මක වන්නේ ධර්මරාජ කණ්ඩායම වෙන 53 වන පන්දුවාරයයි. ධර්මරාජ කණ්ඩායම මේ වෙනට කින්සුට් පළමු ඉනිමට වඩා ලකුණු 174ක් ඉදිරියෙන් සිටිනවා. අද දවසේ කාලගුණය ගැන සඳහන් කිරීමේදී අද දවසේ නිමාවන තුරුම පැහැබර කාලගුණයක් පවතින බව තමයි පෙනියන්නේ. පසුගිය වසරේදී වර්ෂාවෙන් තරඟයට බාධා ඇති වුණත් මේ වසරේ ඉතාමත් සෞම්‍ය ක්‍රීඩාවට උචිත කාලගුණයක් තිබෙන බව ඉතාමත් පැහැදිලියි. නැවතත් මිනිස්සුරු කිසියම් සංඥාවක් ලකුණු කරනවා. දිනුක වන්නායක වසර දෙවන වසර කණ්ඩායමේ දෙවන වසර කණ්ඩායම් කරන කින්සුට් කණ්ඩායමේ සිටින පන්දු යවන්නේ. පන්දු රැකීම සමත් වෙන්නේ නැහැ. පන්දු 4 සීමා දෙස ඇදින නමුත් පන්දු දෝරුවල පන්දු රැකීමක් කින්සුට් කණ්ඩායමෙන්. නමුත් කින්සුට් ක්‍රීඩකින් දෙදෙනෙකු එම පන්දුව නවතාලීමට උත්සාහ කරා. නමුත් අවාසනාවන්ත ලෙස ඒ පන්දුව 4 සීමාව වෙත ඇදියනවා. ඒ අනුව ධර්මරාජ විද්‍යාලයේ මුළු ලකුණු සංඛ්‍යාව 196ක් දක්වා ඉහළ යනවා. මේ අවස්ථාවේ දිසන්නේ පුනරුපණේ පළමු වන එක්ස්ට්‍රා කවෙහි පන්දු රකින්න ආරෝද පන්දුව ගිලිය යනවා. ඒ අවස්ථාවේ කව පොයින්ට් පන්දු රකින්න ආරවිසින් දුවගෙන ඇවිත් නමුත් පන්දුව රැකගැනීමට උත්සාහවත් වෙන්නේ පන්දු 4 සීමාව දෙස ඇදියනවා. තිසරු අනිනායක තම නායකත්වය ධර්මරාජ කණ්ඩායම ඉතා අති විශිෂ්ට ලෙස දස්කම් දක්වනවා. නැවතත් පන්දු ෆයිනල් ලෙග් කලාපයේ දෙස බ්ලාන්ස් කරනවා. නමුත් ලකුණු ලබා ගැනීමට හැකියාවක් නැහැ. ස්විප් පහරක් එල්ල කිරීමට උත්සාහ දරුව යාමක් එය අසාර්ථක වෙනවා. මේ පන්දුවාරය තුල පළමු පන්දුවට ලකුණු ලබාගෙන සමත් වෙන්නේ. දෙවෙනි පන්දුවට ලකුණු 4 පරස්සා තුන්වෙනි පන්දුවට ලබා ගැනීම නැවත ලකුණු සමත් වෙන්නේ. නැවතත් ඉතා හොඳ පන්දුවක්. නමුත් එයට එක් ලකුණක් සඳහා පැති මාරු කර ගන්නවා. මේ වෙනකොට තිස්සරු අනිනායක සහ නිසලා අබිරත්න විසින් ලකුණු 45ක සමතාවයක් පවත්වාගෙන යනවා. ඔවුන්ට අවශ්‍ය වන්නේ තව ලකුණු 5යි අවශ්‍ය වන්නේ සිය සම්බතාවය අර්ධ ශතකයක් බවට පත් කිරීමට. ධර්මරාජ කණ්ඩායම මා හිතන ආකාරයට කින්සුට් කණ්ඩායම සදා ලකුණු 200ක පමණ ඉලක්කයක් ලබා දීමටයි උත්සාහ කරන්නේ. එවැනි ඉලක්කයක් ලබා දීමෙන් මෙව 116 වන සුලෝහිත සංග්‍රාමයේ ජය පෙරදුමක් සමගින් නිවාවට පත් කිරීමට ඔවුන් අදිෂ්ඨාන කරනවා වෙන්නට පුළුවනි. ඔව් ඇත්ත වශයෙන්ම සඳහන් කළොත් කින්සුට් කණ්ඩායම වසර 5කට පමණ පසුව තමයි තම පළමු ඉනිම ධර්මරාජ කණ්ඩායමට පරදවා දිනාගන්නේ. ලකුණු 2ක් සඳහා පැති මාරු කරගන්නවා. මේ වන පෙනියන්නේ ධර්මරාජ කණ්ඩායමේ පිතිකරුවන් විසින් කින්සුට් කණ්ඩායමේ පන්දු යවන්නන් කිසියම් 53 වන පන්දුවාරයේ අවසානය ලකුණු 199ක් ලබාගෙන සිටින ධර්මරාජ විද්‍යාලය කඩලු 6ක් දැවේ. බටර් උතුරන නාන්න එපා. EGB නැතුව එපා. කර ගාන බාබකියු එපා. EGB නැතුව එපා. pepperoni pizza එපා. EGB
EGB network Camera EGB network Camera EGB network Camera Sometimes the world doesn't need another hero. Anytime හිතේ හැටියට movies බලන්න Pure TV එක අලුතින් එකතුන නාලිකා 4 තමයි සිනමාජී channels කියලා කියන්නේ. මේ channels වලින් මෙවට 54 වන පන්දුවාරය යොමු කරන්නේ කණ්ඩායම නායක අමෙස් රූපසිංහසි. පන්දුර ඉහළට ඔසවා පහරක් එල්ල ගන්නවා. ලකුණු 4යි. අති දක්ෂ ලෙස පන්දුවට පාර දෙනවා ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායම නායකයා තිස්සරුවන් නායක ඉහළට ඔසවා වේගෙන් පහරක් එල්ල ගන්නවා. ලකුණු 4ක් ලබා ගැනීමට සමත් වෙනවා. ඒ අනුව ධර්මරාජ විද්‍යාලයේ මුළු ලකුණු සංඛ්‍යාව ධර්මරාජ විද්‍යාලයේ මුළු ලකුණු සංඛ්‍යාව 203 දක්වා ඉහළනවා. තිසරුවන් නායක යම්කිසි ප්‍රහාරයකට සැරසෙන භාවයක් වෙනවා මෙම අවස්ථාවේ. අමේෂ් රූපසිංහ කඩලු 3ක් ලබාගත් ක්‍රීඩකයාට ප්‍රබල ප්‍රහාරයක් එල්ල කිරීමට සූදානම් ඔහුගේ අවසාන පන්දුවාරයටද යම්කිසි ප්‍රහාරයක් සිදු වුණා. අමේෂ් රූපසිංහගේ අවසාන පන්දුවාරයට මේ අවස්ථාවේ තිසරුවන් නායක කින්සුට් කණ්ඩායමේ තංග පන්දු යවන්නට අතිවිශිෂ්ට ප්‍රබල ලෙස පන්දුර පහර දීම තමයි සූදානම් කරන්නේ. නැවතත් ස්වීප් පහරක් එල්ල ගැනීමට සමත් වෙනවා. නමුත් එය සාර්ථක වෙන්නේ නැහැ. කඩුලේ ඇවිද යමින් පන්දුරට පහර දීමට උත්සාහ කරනවා. එමගින් පෙන්눔 කරන්නේ කින්සුට් පන්දු යවන්නට නොබියව පන්දුවට පහර දෙන භාවයයි. නමුත් එය ඉතාමත් අපරීක්ෂාකාරීව හොත් දැවියාමක් බවට සිදුවියක ඉල්ලීමක් සිදු කරනවා. ඉල්ලීම නිෂ්ප්‍රභ කරනවා විනිසුරුවරයා විසින්. තිසරුවන් නායකයන් ඉතා ඉක්මනින් ලකුණු ලබා ගැනීම සඳහා සූදානම් වන්නේ මේ බුදු දිසන පුනරුපණයයි. ඔහු ස්වීප් රිවර්ස් ස්වීප් පහරක් එල්ල ගැනීම සමත් වෙනවා. නමුත් එය සාර්ථක වෙන්නේ නැහැ. ඉක්මන ලකුණ සඳහා පැතිමාරු කර ගන්නවා. විඩෝනි පන්දුරකින් අවසින් පන්දුව ගිලී යනවා. මේ අවස්ථාවේ ලවුන්ගොන්හි පන්දුරකින් අවසින් පන්දුර රැක ගන්නවා. 54 වන පන්දුවාරයේ අවසානය ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 204යි කඩලු 6ක් දැවේ. Heels Crest 9 sausages, the bite that bites back. අවසාන පන්දුවාරයේ ධර්මරාජ කණ්ඩායම වෙනුවෙන් කවින්දු මනහර ලකුණු 9කුත් අරෝෂ මහගෙදර ලකුණු 4ක් සහ පුලින්දු පෙරේරා විසින් ලකුණු 32ක් සිරුපන්ඩල විසින් ලකුණු 9ක් මොනාජි සිල්වා විසින් ලකුණු 28ක් මල්ලීෂ රාජකරණ විසින් ලකුණු 16ක් සහ මේ වන කඩුලේ විසින් අබේරත් නිසල් අබේරත් විසින් ලකුණු 70ක් සහ තිස්සරුවන් නායක ධර්මරාජ කණ්ඩායම නායකයා විසින් ලකුණු 25ක් රැස් කරන ලබනවා. ඒ සමග කින්සුට් කණ්ඩායම විසින් අමතර ලකුණු 11ක් ලබා දී තිබුණා ඔවුන්ගේ පන්දු රැකීමේ දුර්වලතාවයක් මත ප්‍රේක්ෂකාගාරය ඉතාමත් උණුසුමන්දමින් තරඟාවලිය දෙස බලා සිටිනවා. ජය පෙරදුමක් අවශ්‍යම තරඟාවලියක් වසර 2015 වසරෙන් පසුව තරඟාවලිය ජය පෙරදුමින් තොරව අවසන් වී තිබෙනවා. එම නිසා මෙම වසරේ ජය පෙරදුමක් අපේක්ෂා කරනවා සියලුම ප්‍රේක්ෂකින් ඉතාමත් විනෝදකාමීව තරගයත් සමග එක් වෙනවා. ඔයත් වශයෙන් 2015 වසරෙන් පසුව
කින්සුට් කණ්ඩායම යම් තාක් දුරට සාර්ථක ලෙස ඉදිරියට පැමිණා කියන්න පුළුවන්. මොකද කින්සුට් කණ්ඩායම විසින් තම පළමුවෙනිම ජයගෙන ලබ තියෙනවා මේ අවස්ථාවේදී. පන්දේ මේ වගකීම කෙනුල පිහිලි අන්දරට පැවරෙනවා. නැතර සුවි පහරක් ඔහු බලාපොරොත්තු වෙන නමුත් ඒ සාර්ථක වෙන්නේ නැහැ. කෙසේ වෙතත් එම ඔහු විසින් එළගෙන ප්‍රබල පහළවල් හමුවේ පන්දු යවන කෙනුල පිහිලියන් විසින් තම කඩුල දවාගෙන තමයි ඔහු බලාපොරොත්තු වෙන්නේ. නැතත් කෙනුල පිහිලියන් විසින් තිස්සරු වනේ නායකත්වය. වැරෙන් පහරක් පන්දුව එල්ලගෙන පන්දුව කව කලාපය හරහා වැරෙන් පහරක් එල්ල ගන්නවා. ඇදේ යනවා හතරේ සීමාවට. තවත් හතරේ ලකුණක් එල්ල ගන්නවා. හතරේ පහරක් එල්ල ගන්නවා. කණ්ඩායම් නායක තිස්සරු වනි නායක තම කණ්ඩායම් ලකුණු පූර්ව ලකුණු 200 කණ්ඩායම් ලකුණු පූර්ව ලකුණු 208 දක්වා ඉහළ දමමින් වේගවත් පහරක් එල්ල ගන්නවා. ඔය ඉතින් එම පන්දුව මනාව ස්ථානගත කරලා තිසරු ධර්මරාජ කණ්ඩායම ඉතා අගනා සමතාවයක් නිසල අබිරත්න විසින් තබා ගන්නවා. කෙසේ වෙතත් එම පන්දු හමුවේ කෙනිල්ල පිහිලියන්ග විසින් තිසරු වනිනායක දවා ගැනීම තමයි සූදානම් වන්නේ. මේ අවස්ථාවේට ධර්මරාජ කණ්ඩායම කින්සුට් කණ්ඩායමේ පළවෙනි වල ලකුණු 190ක් ඉදිරියෙන් සිටිනවා. පිටිකරුවන් දෙදෙනාගේ සම්බන්ධතාවය ලකුණු 58යි තිසරු වනිනායක සමගින් නිසල අබේරත්න ධර්මරාජය වෙනුවෙන් ලකුණු 58ක සම්බන්ධතාවයක් ගොඩනගනවා. මේ අවස්ථාවේදී ධර්මරාජ කණ්ඩායම කින්සුට් පළමුවෙනිමට වඩා ලකුණු 191ක් ඉදිරියෙන් සිටිනවා. පන්දු යොමු කිරීම සූදානම්. ඉක්මන් ලකුණක් සඳහා ඔහු පැතිමාරු කිරීම සූදානම් වෙනවා. නමුත් එය සාර්ථක වෙනවා කින්සුට් කණ්ඩායමේ පන්දු රකින්නන් අතින් පන්දු ගිලී යාම නිසා. මේ අවස්ථාවේදී කින්සුට් කණ්ඩායමේ පන්දු රකින්නන් යම්කිසි පීඩනයක තමා සිටින්නේ ධර්මරාජ කණ්ඩායමේ පහර දෙන්නන් විසින් එල්ල කරන ප්‍රහාරයන් හට. ඔව් අත වශයෙන්ම දිවාහාරයෙන් අනතුරුව කින්සුට් කණ්ඩායමේ පන්දු රැකීමේ යම් කිසි දුර්වලතා තිබුණද දිවාහාරයට පෙර සහ ඊයේ දිනේදී ඉතාමත් දක්ෂ ලෙස පන්දු රැකීමෙන් සිටි කින්සුට් කණ්ඩායම මා සිතනවා ඔවුන් ඉතාමත් ඉක්මනින් ඔවුන්ගේ සුපුරුදු ක්‍රීඩා රිද්මයට පැමිණේවි කියා. මෙතන වැරෙන් පාරක් එල්ල කරනවා. පන්දුව 4 සීමාව දෙස ඇදී යන්නේ නැහැ. කව එක්ස්ට්‍රා කව ඩීප් එක්ස්ට්‍රා කව පොයින්ට් දී පන්දුවකින් නිකේෂන් නානක් අවශ්‍ය පන්දුව රැකගන්න ලබනවා. මේ වුණිට කිනිල්ල පිහිලියංගත ඊයේ දිනේ තම කින්සුට් කණ්ඩායමේ පළවෙනිම ක්‍රීඩා ක්‍රමයේ සිටියදී ඔහු කඩලු 3ක් දවා ගන්නවා. නමුත් ඔහුගේ යම්කිසි අඩුවීමක් යම්කිසි පන්දුවේ දුර්වලතාවයක් මතද නැත්නම් යම්කිසි ඔහුගේ පන්දු යැවීමේ කිසියම් ඔහුගේ පන්දු යැවීමට යම්කිසි ප්‍රහාරයක් එල්ල වී තිබෙනවා. නමුත් ඔහු ඉක්මනින් එය යථා තත්ත්වයට ලබා ගනී වේගවත් කඩලු කීපයක් රැගෙන. 55 වෙනි පන්දු වාරයේ නිමවට පත් වෙනවා. ලකුණු 211ක් ලබාගෙන සිටින ධර්මරාජ කණ්ඩායම කඩලු 6ක් දැවේ. යෝධ බලති විරුවෙකුමෙන් සවි බල පෙන් වයිමෙන් Men Power Tool වැටෙත් ගොඩ අපිත් ගොඩ. යෝධ බලති විරුවෙකුමෙන් සවි බල පෙන් වයිමෙන් Men Power Tool වැටෙත් ගොඩ අපිත් ගොඩ. Dharmaraja College leading with 193 runs. It's a real heck of a target for Kingston to chase down.
Yes, this is a huge task for Kingsurians because this is a very good total, and they have some 193 runs to chase. Amesh Rupasinghe with the ball. Kingswood skipper bowled yesterday really very well and scored some 67 runs also. He was a key player of the yesterday innings of Kingswood. Went for the big shot and it's fielded on the deep cover. Yes, now we can see Dharmaraja captain and Nisala Abeyaratne. They are maintaining a good partnership between the wicket and they are opening their shoulders for big shots and always trying to get good runs. Right now we are having a captain versus captain battle. Tisru Waninaike for Dharmaraja and Amesh Rupasinghe for Kingswood. 3 wickets for Amesh Rupasinghe. Here we go. Again fielded, but quick single right there. These quick singles can pressurize fielders and bowlers too. Yes, it provokes Amesh Rupasinghe to expand his field and further improving the shots of the Dharmaraja players. Yes, it's a plus point for Dharmaraja. Throughout the day, they got a lot of quick singles, and those quick singles pass to pressurize the bowlers always. Nisala Abeyaratne went for the big shot and the ball right into the fielder's hand on the mid wicket. Unfortunate for him. Captain departs for Rajans. Tisru Waninaike, he departs right now. Kavija Gamage fielded beautifully there. He played it up and over. He tries for a 6 but not enough energy. The skipper for Dharmaraja goes for 32 with 4 fours and a wonderful strike rate of 66. And they declare their innings. There goes the Dharmaraja players right there. Yes, there we can see Dharmaraja players declare their innings. With a total of 213 runs. And they have 195 lead. So if Kingswood want to win, they have to play 195 runs. Yes, but if they manage to maintain a partnership just like yesterday, which Abdul Hakam and Amesh Rupasinghe did, it would make a real big, and it would just pressurize the bowling valley of Dharmaraja today. Yes, it's very important to maintain partnerships among batsmen if Kingswood want to win this game, because this is a very interesting game. Yes, here we have the scorecard. Kavija Manahara 9 runs and Arosha Mahagedera 4 runs. Pulindu Pereira. And the top scorer for Dharmaraja today, Nisala Abeyaratne, with an impressive 72 runs, along with the amazing partnership he had with Onajit De Silva, Malisha Rajkaran and Tisru Waninaike. Nisala Abeyaratne literally carried Dharmaraja today. And also the skipper, 32 runs today. Yes, we have to talk about Pulindu Pereira also. He played quick fire 32 at the morning session. Yes, he was that very crucial for Dharmaraja to get this 213 runs. Here we have the bowling card. Kenwa Pihiliyanga, youngest player in this tournament, 1 for 43. And the skipper, the man who has the highlight right now, Amesh Rupasinghe, with 4 wickets and 2 men. Another 2 wickets divides with Abdul Hakam and Kavija Gamage. Yes, we have a good partnership between last wicket, 62-run partnership between Nisala Abeyaratne and Tisru Waninaike. Captain manages player very well, and Nisala Abeyaratne is still not out. And before that, 50-run partnership we can see between Malisha Rajakaruna and Nisala Abeyaratne. Nisala Abeyaratne, he has been the very crucial player throughout this inning. And also Nisala Abeyaratne contributed a partnership with Onajit Silva with 41 runs.
And also Pulindu Pereira having a good partnership, a quick and aggressive partnership with Kamida Manahara Isuru and Onachi De Silva, but unfortunately he got dismissed. Here we go, the wickets of Dhamaraja today. First That's wicket. a quick one. They pressurized that early, but Dhamaraja, they managed to go on forward. Hit the second Then wicket. Kavija Gamage came into the attack and got the second wicket. That's some quick reflexes right there by the fielder. This is the Pulidu Pereira's wicket, very crucial wicket for Kings Udians. That was the best catch of the innings, I think. Yes, of course. Very well done for that. And here we go. The Kingswood fielders have been amazing in this morning session. session. Ratna, he's 50. Wonderful innings by him. And there we go, the final wicket. Tisirwaninaika departs. And Skipper goes with that catch. Big catch. Here we can how see the Dhamraj wagon College wheel. strike today. 2 sixes and 25 balls in all of the directions. They just confused the Kingsurian fielders everywhere. Yes, we can see a very healthy wagon wheel for Dharmaraja College. Very healthy wagon wheel for Dharmaraja College. They got 213 for 7 wickets, and they convert their singles into twos, and they played a lot of fours and sixes too. Two Yes. sixes in this match. So right now we are going to go for a quick short commercial break, and Kingsur, they're going to go for batting next time, and they have a target of 196. So we'll be Stay tuned with us. Men Power Tool. වැටෙත් ගොඩ අපිත් ගොඩ. We searched the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Imerich. Experience the world. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed, wherever you may be. Weren't we supposed to go to the bank today? මේ පාර 2019 මේ ජෝබ් ඩේ පේපර් එකේ දෙවනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද ඒ හැම දෙයක්ම අපි බලන්න ඕනේ.
ප්‍රධාන වශයෙන් අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථානවලට ජලය ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබුවොත් ඒ 120 අර සිද්ධාන්තම ලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහුවෙලා එක වෙන්නේ. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. Sometimes the world doesn't need another hero. Anytime හිතේ හැටියට movies බලන්න POTV එක අලුතින් එකතුණු නාලිකා 4 තමයි සිනමාජී channels කියලා කියන්නේ. මේ channels වලින් පුළුවන් ඔයාලා කැමතිම ජනප්‍රිය movies ඕනම වෙලාවක ඇති වෙනකම් බලන්න. Action, family, scream සහ extra කියන channels 4ෙම films වෙන වෙනම තියෙන නිසා ඔබට අවශ්‍ය කැටගරි එකකින් films තෝරගෙන කැමති ඕනම වෙලාවක නිදහසේ බලන්න පුළුවන්. එතකොට මේ channels වල තියෙන විශේෂත්වය තමයි ඔයාලට බලන්න බැරිව මිස්සුණු movies, අන්නේ movies කිසිම කරදරයක් නැතුව anytime බලන්න පුළුවන් එක. ඒකට ඉතින් කරන්න තියෙන හරිම පුංචි දෙයයි. ඔයාලගේ POTV එකේ home menu එක click කරන්න. දැන් movies වලට ගියාම තියෙනවා සිනමාජි anytime කියලා. අන්න එතනින් ඔබට පුළුවන් දවස් 7ක් පුරාවට channels 4ම ගියපු movies anytime නිදහසේ බලන්න. අපි හැමෝම මුළු දවස පුරාම බිසිනේ. ඉතින් පුංචි හරි නිදහසක් ලැබෙන්නේ කොයි වෙලාවටද කියලා අපිට කියන්න අමාරුයි. අන්න ඒ නිසා තමයි මේ anytime films බලන්න පුළුවන් සිනමාජි channels 4 අපිට ගොඩාක් වටින්නේ. ඉතින් POTV එකක් තියෙන ඔයාලට ඔන්න දැන් බලවන් පවුල හැමෝම එකතු වෙලා කැමතිම movies දවසේ ඕනම වෙලාවක බලන්න. ෆිල්ම්ස් පාරාදීසක අත්දැකීම විඳගන්න ඔබත් අදම සිනමාජි channel subscribe කරන්න. බටර් උතුරන නාන්න එපා EGB නැතුව එපා කර ගාන බාබකිව් එපා EGB නැතුව එපා පෙපරෝනි පිට්සා එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක. දැන් කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක. කාඩ් එකෙන් විතරක්ම නෙවෙයි ස්මාර්ට් පේ හැම තැනකම ඇත්තේ. හන්දිය කඩෙත් BOC කනෙක්ට් ගනුදෙනු හරි ලේසිනේ. ඒකවුන්ට් ඕපනින් සල්ලි ට්‍රාන්ස්ෆර් ඔන්ලයින් මොබයිල් කරන්නේ. BOC එකලා සෙට් වුණොතින් බැංකින් හරි ඊසිනේ. දිවයිනේ සිව් දෙස නව්‍ය බැංකුකරණයට හුරු කරවන ලංකා බැංකුව ජාතියේ මහා පහන් තැඹ. බටර් උතුරන නාන්න එපා EGB නැතුව එපා කර ගාන බාබකිව් එපා EGB නැතුව එපා පෙපරෝනි පිට්සා එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා Hill's Crest 9mm sausages, the bite that bites back.
ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගය සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්දැකීමටද අවස්ථාව ලබාගත හැකියි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍යවේදීන් වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න. Power tool. වැටෙත් ගොඩ අපිත් ගොඩ. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Immerich. Experience the world. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed, wherever you may be. Weren't we supposed to go to the bank today? මේ පාර 2019 මේ ජෝබ් එකේ පේපර් එකේ දෙවනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද ඒ හැමදේම අපි බලන්න ඕනේ. ප්‍රධාන වශයෙන්ම අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථානවලට ජලය ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබුණොත් ඒ 128 සිද්ධාන්තම ලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහුවෙලා එක වෙන්නේ. Maggi Papare Spicy Chicken Flavor Noodles. Niyama spicy gatiyai chicken rasayai. Spicy wenasata set wenna. It's like good food, good life.
Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Nestle. Good food, good life. Sometimes the world doesn't need another hero. Anytime හිතේ හැටියට movies බලන්න POTV එක අලුතින් එකතුණු නාලිකා 4 තමයි සිනමාජී channels කියලා කියන්නේ. මේ channels වලින් පුළුවන් ඔයාලා කැමතිම ජනප්‍රිය movies ඕනම වෙලාවක ඇති වෙනකම් බලන්න. Action, family, scream සහ extra කියන channels හතරෙම films වෙන වෙනම තියෙන නිසා ඔබට අවශ්‍ය කැටගරි එකකින් ෆිල්ම්ස් තෝරගෙන කැමති ඕනම වෙලාවක නිදහසේ බලන්න පුළුවන්. එතකොට මේ channels වල තියෙන විශේෂත්වය තමයි ඔයාලට බලන්න බැරිව මිස්සුණු movies, අන්නේ movies කිසිම කරදරයක් නැතුව anytime බලන්න පුළුවන් එක. ඒකට ඉතින් කරන්න තියෙන හරිම පුංචි දෙයයි. ඔයාලගේ POTV එකේ home menu එක click කරන්න. දැන් movies වලට ගියාම තියෙනවා සිනමාජී anytime කියලා. අන්න එතනින් ඔබට පුළුවන් දවස් 7ක් පුරාවට channels 4ම ගියපු movies anytime නිදහසේ බලන්න. අපි හැමෝම මුළු දවස පුරාම බිසිනේ. ඉතින් පුංචි හරි නිදහසක් ලැබෙන්නේ කොයි වෙලාවටද කියලා අපිට කියන්න අමාරුයි. අන්න ඒ නිසා තමයි මේ anytime films බලන්න පුළුවන් සිනමාජී channels 4 අපිට ගොඩාක් වටින්නේ. ඉතින් POTV එකක් තියෙන ඔයාලට ඔන්න දැන් බලවන් පවුල හැමෝම එකතු වෙලා කැමතිම movies දවසේ ඕනම වෙලාවක බලන්න. ෆිල්ම්ස් පාරාදීසක අත්දැකීම විඳගන්න ඔබත් අදම සිනමාජී channel subscribe කරන්න. බටර් උතුරන නාන්න එපා EGB නැතුව එපා කර ගාන බාබකිව් එපා EGB නැතුව එපා පෙපරෝනි පිට්සා එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා කාලෙ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක. දැන් කාලෙ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක. කාඩ් එකෙන් විතරක්ම නෙවෙයි ස්මාර්ට් පේ හැම තැනකම ඇත්තේ. හන්දිය කඩෙත් BOC කනෙක්ට් ගනුදෙනු හරි ලේසිනේ. ඒකවුන්ට් ඕපනින් සල්ලි ට්‍රාන්ස්ෆර් ඔන්ලයින් මොබයිල් කරන්නේ. BOC එකලා සෙට් වුණොතින් බැංකින් හරි ඊසිනේ. දිවයිනේ සිව් දෙස නව්‍ය බැංකුකරණයට හුරු කරවන ලංකා බැංකුව ජාතියේ මහා පහන් තැඹ. Ladies and gentlemen, we are back with the 116th Battle of the Maroons. Umpires are down to the pitch and players are coming. One of the proudest moments as a cricketer in his life. Yes, of course. Entering under his flag. Yes, Damaraja, they've done well in the batting field. And Kinsun, they got a target of 196, a huge one. But if they could manage the chemistry and the coordination, they could surely pass that. Yes, Dharmaraja scored 217 runs for fall of 7 wickets. And here we have the Kingswood bat openers. Adil Sharaf and Nirosha as the openers.
If we talk about Rajan's innings, they have scored 217 runs, and Nisala Aberatna was the crucial player. Yes, the top scorer with a not out and just 72 runs. We have to mention about Rajan's captain also, Tisaru Vanninayaka, identifying his responsibility beautifully and scored 32 runs and made a good partnership between Nisala Aberatna and also Onajit Da Silva, experienced player. He also played some 30 plus runs, and those three players have made a big change for Rajan's score today. And Kingswood, if they want to win, these batsmen need partnerships and they need to get for some big shots because they have only 2 sessions for get this 196 runs. Yes, the Dharmaraj run rate has been relatively higher than the Kingswood one actually. They've scored like more than 200 runs in just like 55 overs. So the Kingswood batsmen, they have been more quicker and effective today. Yes, Kingswood batsman has to try some big shots, and they need to be quick among wickets. They need to maintain a good communication with them. Adil Sharaf, right-handed batsman. Here we go, ladies and gentlemen. Started off with a single. Oh, they're looking for Kingswood batsman starts the count straight away. On the mark straight away, Kingswood. 1 run for 1 ball. Yes, if we talk about 2 openers, Adil Sharaf is a second-year player, right-handed, stylish top-order batsman, and he has scored 77 against Royal College also. Yes, here we have Dakshit Manukalpa, the Raja left-arm leg spin. Very young man. Adil Sharaf didn't score in his first innings. Can he make some different thing in his second innings? Let's see what happens. These openers should maintain a 50-run partnership if they want to win this match. Close call right there. Dangerous lead by the batsman. The spin of Dakshit Manukalpa has been deadly so far. He has taken 9 wickets in a few amount of matches so far in this season. Again, the spin from him is absolutely phenomenal. And today Noshan Padmasekara starts a count with Adil Sharaf, and oh, there it goes. Kingswood gets up first boundary right there onto the fine leg area. That's the first boundary of Kingswood in this run chase. Adil Sharaf, 4 runs in his 3rd ball. Oh, that's edged and gone for 4. He looked at if there are any more slips and wonderfully perfectly timed it and executed it onto the deep area. Adil Sharaf, he starts his account with a boundary. And if we talk about Noshan Padmasekara, he's a left-hand batsman, first-year player, and he's the wicket-keeper of Kingswood College. Standing at the non-striker today. Oh, that's a close call. Yeah, the spin from Dakshit Manukalpa. It's been deadly. Adil Sharaf tries to play offside but misses. Unlike the first innings, Kingswood, they've been active today, trying to score more runs, chase down that big target of 196. Dakshit Manukalpa. That's a good length delivery. End of the first over of this run chase. Kingswood College 5 on all us. Butter uturana naan epa EG bin natuwa epa Kara kara gana barbecue epa EG bin natuwa epa Pepperoni pizza epa EG bin natuwa camera epa EG bin natuwa camera epa EG bin natuwa camera epa
කිංසුත් පිතිකරුවන් වෙනුවෙන් දෙවන පන්දු වාරය ක්‍රියාත්මක වන්නේ නොෂාන් පද්මසේකර පන්දුවට මුහුණ දීමට සූදානම් සිටිනවා. ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් පන්දු යොමු කරන්නේ පුලිඳු පෙරේරා. නොෂාන් පද්මසේකර පිළිබඳ සඳහන් කරනවා නම් පළමු අවසර ක්‍රීඩකයෙක් ඔව්දවියාමක් සිදු වෙනවා. ධර්මරාජ කණ්ඩායම වෙනුවෙන් ප්‍රථම කඩුල්ල දවා ගන්නට පුලිඳු පෙරේරා සමත් වෙනවා. මේ අවස්ථාව වනවිටදී ලකුණු 5ක් වැනි සුළු ලකුණු ප්‍රමාණයක් තුලදී පළමු කඩුල්ල දබා ගැනීම ඉතාමත් ප්‍රශංසනීයයි. නොෂාන් පද්මසේකර එලෙසින් දවියන්නේ පුලිඳු පෙරේරාගේ පන්දුවක් හමුවේ. පුලිඳු පෙරේරා ගැන කෙටි සනහනක් සිදු කළහොත් පුලිඳු පෙරේරා පසුගිය තරගයේදීත් කඩුළු 4ක් දවා ගැනීමට සමත් වෙනවා. ඉතාමත් දක්ෂ ක්‍රීඩකයෙක් ධර්මරාජ. මේ පුනරූපණය දිස්වන්නේ ඒ කඩුල්ල දැවීගේ ආකාරය. ලකුණු 5ක් ලබා සිටියේදී ඉතාමත් අනපේක්ෂිත ආකාරයෙන් ධර්මරාජ පන්දු යවන්නන්ගේ දැඩි පීඩනය හමුවේ කිසුඩි විද්‍යාලයේ පළමු කඩුලේ ආකාරයෙන් දැවී යනවා. නොෂාන් පද්මසේකර නැවත ප්‍රේක්ෂකාගාරය වෙත හරවා යන්නට සමත් වෙනවා. දැන් ලකුණු සංඛ්‍යාව එක් කඩුල්ලක් දැවී ලකුණු 5යි. මේ පාර 2019 මේ ජෝග්‍රේ පේපර් එකේ දෙවනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද ඒ හැම දෙයක්ම අපි බලන්න ප්‍රධාන වශයෙන්ම අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථානවලට ජලය ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබුණොත් ඒ 128 සිද්ධාන්තම ලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහුවෙලා එක වෙන්නේ. නිසතුනි කේශල දැවී ගිය නොෂාන් පද්මසේකර වෙනුවට දැන් ක්‍රීඩා පිටට පිවිසී සිටිනවා. වමත් පිටිකරුවෙක් ලෙසයි ඔහු සටහන් වන්නේ. කිසුඩු විද්‍යාලයේ කණ්ඩායම වෙනුවෙන් ක්‍රීඩා කරන නැවතත් ඉල්ලීමක් සිදු කරනවා කඩුල්ල සඳහා. නමුත් විනිසුරුහි බාර ගන්නේ හැම ප්‍රතික්ෂේප කරනවා. පුලිඳු පෙරේරාගේ පන්දු වාරය තුල තවමත් පුලිඳු පෙරේරා කිසිදු ලකුණක් කිංසුත් කණ්ඩායමට ලබා දී නැහැ. නමුත් ඔහු කඩුල්ලක් තබා ගැනීමට සමත් වෙනවා. කිංසුත් කණ්ඩායම වෙනුවෙන් කඩුල්ලේ රැඳී සිටින්නේ නිසඳුනි කේෂන සහ ආදෙල් ෂෙරිෆ්. ආරක්ෂාකාරී ප්‍රහාරයක් එල්ල කරනවා. තවත් නිදකුණු පන්දුවක්. තවත් දැවියාමක්. ඒ අනුව කිංසුඩිනි මේ දෙවන කඩුල්ල දබා ගැනීමට පුලිඳු පෙරේරා සමත් වනවා. එකම පන්දු වාරයක් තුලදී කඩුළු දෙකක් ඔහු දවා ගන්නවා. ඔහු තවමත් කිසිදු ලකුණක් කිංසුට් කණ්ඩායම වෙනුවෙන් ලබා දෙන්නේ නැහැ. පෙර තරගයේම පුලිඳු පෙරේරා මෙම ඉනිමේදී ඉතාමත් දක්ෂ ලෙස පන්දු යැවීම සිදු කරන ආකාරයක පෙරියන්නේ. දඟ පන්දු යවන්න කිදිර තමන්ගේ හැකියාව උපරිම ලෙස ප්‍රදර්ශනය කරනවා. මේ හිබුණු රූපණය දිස්වන්නේ දෙවෙනි කඩුල්ල කිසුඩු විද්‍යාලයේ දවාගත් ආකාරයේ පුලිඳු පෙරේරා විසින් ඉසුරු පන්නල ඉතාමත් දක්ෂ ලෙස එම උඩ පන්දුව ලබා ගන්න ආකාරයක පෙනියන්නේ. කඩුළු රකින්න ක්‍රෂේන හොය ඉතාමත් හොඳින් තම වගකීම ඉටු කළා. යනවා පුලිඳු පෙරේරා විසින් යෝධ බලති විරුවෙකුමෙන් සවි බල පෙන්වයිමෙන් මෙන් පවර් ටූල් වැටෙත් ගොඩ අපිත් ගොඩ. දවේගේ කඩුල්ල වෙනුවට දැන් තුන්වෙනි පිතිකරුවා වශයෙන් කවිජය ගම්මගේ ගිය වසරේදී 115 වන සුළුහිත සංග්‍රාමයේ දක්ෂතම ක්‍රීඩකයා වශයෙන් ඔහු සුදුසුකම් ලැබුවා. ඉතින් ඔහුයි තුන්වන කඩුල්ල සඳහා දැන් කිසිදු විද්‍යාලය වෙනුවෙන් පිටියට පිවිසෙන්නේ පුලිඳු පෙරේරා.
එතමත් ප්‍රබල ඒ වගේම දැඩි පීඩන කෙල්ල කරන ආකාරයේ පන්දු යැවීමක් ආරම්භයේ සිටම පුලිදු පෙරේරා ක්‍රීඩකයා විසින් කිංසුඩ් විද්‍යාලයට එල්ල කරන ආකාරය තමයි පෙනියන්නේ. හරි නිමාවට පත් වෙන්නේ තරගයේ දෙවන පන්දු වාරයේ පන්දු වාර දෙකක් අවසානයේ කිංසුඩ් විද්‍යාලය හඩලු දෙකක් දැවේ ලකුණු 5යි. ආරම්භ වන්නේ කිංසුඩ් දෙවන ඉනිමේ තුන්වෙනි පන්දු වාරය මේ වන විට කිංසුඩ් විද්‍යාලයට ජයග්‍රහණය සඳහා තවත් ලකුණු 196ක ඉලක්කයක් තිබෙනවා. ධර්මරාජ පන්දු යවන්නන් ඉතාමත් පීඩනයක් එල්ල කරනවා කිංසුඩ් විද්‍යාලයට. විශේෂයෙන්ම සඳහන් කළ යුත්තේ පසුගිය පන්දු වාරය තුලදී කඩලු දෙකක් ධර්මරාජ විද්‍යාලය දවා ගන්නවා. ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් පන්දු යොමු කරන්නේ දක්ෂිත මනුකල්ප. විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි මෙම තනතිරුව තුළ දඟපන්දු යවන්නන්ට ඉතාමත් උචිත වන තනතිරුවක් බව සඳහන් කර යුතුයි. අපිට පෙනුණා කිංසුඩ් විද්‍යාලයේ දඟපන්දු යවන්නන් දක්ෂතා අතරට පැමිණි තනතිරුවක් මේක. දක්ෂිත මනුකල්ප පන්දු යැවීමට සූදානම්යි. පන්දුවට පහර දීමට කවිජ ගමගේ සූදානම්. ආරක්ෂාකාරී ප්‍රහාරයක් ලකුණක් ලබා ගන්න. එළියක් කරනවා නමුත් සල්ලකුණු කරන්නේ නැහැ විනිසුරුවරයා. වට නැවතත් පුනරූපණයෙන් දිස්වනවා. ඉතාමත් හොඳ පන්දු රැකීමක් මේ වන විට මහනුවර ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායමෙන් අපට දැක ගැනීමට පුළුවන්. කිසිදු අවසරයකින් 4 සීමාව හෝ 6 සීමාව වෙතර ළඟා වන්නට දෙන්නේ නැහැ පන්දුව. දක්ෂිත මනුකල්ප ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් පහරක් එල්ල කිරීමට තත් කරනවා. නමුත් ධර්මරාජ පන්දු රකින්නන් රඳවා ගන්නවා. ඒ අයුරින් නිමාවට පත්වන්නේ තරගයේ 3 වන පන්දු වාරය. පන්දු වාර 3ක් අවසානයේ මහනුවර කිංසුඩ් විද්‍යාලය කඩලු දෙකක් දැවී ලකුණු 6යි. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed wherever you may be. Weren't we supposed to go to the bank today? ක්‍රියාත්මක වන්නේ 4 වන පන්දු වාරය. නැවතත් පුලිදු පෙරේරාට පන්දුව යැවීම සඳහා වගකීම බාර දී ඇති ආකාරයක පෙරියන්නේ. ආරම්භයේදීම දක්ෂ පන්දු යවන්නේ කරන පුලිදු පෙරේරාව පන්දු යැවීම සඳහා යොමු කරමින් කිංසුඩ් විද්‍යාලයට දැඩි පීඩනයක් එල්ල කරන්න ධර්මරාජ කණ්ඩායම උත්සාහ ගන්න ආකාරය තමයි පෙනියන්නේ. 4 සීමාව තුලදී පන්දුව රැක ගැනීමට කිංසුඩ් ක්‍රීඩකයන්ගේ පන්දුව රැක ගැනීමට ධර්මරාජ ක්‍රීඩකයන් සමත් වෙනවා. ඊටම දක්ෂ පන්දු රැකීම උත්සාහ ගන්නවා 4 සීමාවත් එක් ගමන් කරන ආකාරයෙන් පන්දුව යොමු කරන්නට. මේ පුනරූපණය ඒ පන්දුව දක්ෂ ලෙස රැකගත් ආකාරය ධර්මරාජ පන්දු රකින්න. මේ වන විට ධර්මරාජ පන්දු යවන්නන් හෝ පන්දු රකින්නන් දැඩි පීඩනයක් එල්ල කරනවා කිංසුඩ් විද්‍යාලයට. පීඩනය අවම කර ගැනීමට ආදාල් ෂෙරිෆ් දැන් පන්දුවට පහර දෙන ක්‍රීඩකයා යම් කිසි ආකාරයක ප්‍රයත්නයක් දරන බවයි පෙනියන්නේ. ආරක්ෂාකාරී නිමක් ඔහු සැලසුම් කරනවා. තවත් නිරකුණු පන්දුවක් එලෙසින් සනිටුහන් වෙනවා. මෙම පන්දු වාරය තුල ලකුණු දෙකක් පමණයි කිංසුඩ් කණ්ඩායමට හිමි වෙත්තේ.
තවත් නිලකුණු පන්දුවක්. පුලිතු පෙරේරා ගැන කෙටි සටහනක් කරොත් ඔහු මෙම තරග වාරය තුලදී ලකුණු 16 සීමාව පසු කළ ක්‍රීඩකෙක්. එල්ල කරනවා නමුත් රැක ගන්නට දක්ෂ ලෙසින් රැකගත්තා නිසල අබේරත්න 115 වන කඳුරට සුලෝහිත සංග්‍රාමයේ දක්ෂතම පන්දු රකින්න. තුනන අසරේ ක්‍රීඩකයා පුලිතු පෙරේරා නැවතත් උත්සාහ ගන්නවා වැරෙන් පහරක් එල්ල කරන්නට. නමුත් ඒ සාර්ථක වන්නේ නැහැ. ධර්මරාජ පන්දු රකින්න විසින් තමත් මැනවින් වළක්වා ගන්නවා. ලකුණක් සඳහා වේගෙන් පැතිමාරු කරගන්නවා. ඒ අනුව නිමාවට පත් වූ තරගයේ 4 වන පන්දු වාරයේ පන්දු වාර 4ක් අවසානයේ මහනුවර කිංසුඩ් දෙදාලය කඩලු 2ක් දැවී ලකුණු 9යි. ආරම්භ වන්නේ 5 වෙනි පන්දු වාරය කෙසෙඩි දෙල දෙවෙනි ඉනිමේ. පන්දුවට පහර දෙන්නේ ආදිල් ෂරීෆ්. පන්දු 14ක් තුල ලකුණු 8ක් ලබාගෙන තිබෙනවා මේ වෙනට ඔහු. විනිසුරුවලාගෙන් කඩුල්ලකට ඉල්ලීමක් සිදු කරනවා. නමුත් එම ඉල්ලීම විනිසුරුවලා විසින් ප්‍රතික්ෂේප කරනවා. මතක් කළ යුතුයි කිංසුඩ් කණ්ඩායමට මෙම තරගය ජයග්‍රහණය කිරීමට නම් මෙම ඉනිම තුලදී ලකුණු 196ක් අවශ්‍ය වෙනවා. දක්ෂිත මනුකල්ප ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් කඩුල්ලක් සඳහා ඉල්ලීම් කරනවා. නමුත් විනිසුරුවරයා කිසිදු ප්‍රතිචාරයක් දක්වන්නේ නැහැ. මෙම පන්දු වාර කිහිපය තුලදීම කිංසුඩ් විද්‍යාලය වෙනුවෙන් පන්දු යවූ ධර්මරාජ පන්දු යවන්න නිදමත් දැඩි පීඩනයකුයි එල්ල කරන්නේ. නැවතත් විශාල ඉල්ලීමක් සිදු කරනවා කඩුල්ලක් සඳහා. නමුත් ඒ විනිසුරුවරයා විසින් බාරගන්නේ නැහැ. නිෂ්ප්‍රභ කරනවා. විනිසුරුවරයා මේ හිබුන රූපණයක් කඩුල සඳහා ප්‍රබල ඉල්ලීමක් සිදු කරනවා. නමුත් විනිසුරුවරයා බාර ගන්න නැහැ. විනිසුරුවරයාට පන්දු 3ක් තුල ප්‍රබල ඉල්ලීම් 3ක් සිදු වුණා මේ පන්දු වාරය තුලදී. එළවණු පන්දු 4ේදීම කිංසුඩ් විද්‍යාලය ලකුණක් ලබා ගැනීමට සමත් වන්නේ නැහැ. නිලකුණු පන්දු 4ක සඳහන් වන්නේ දක්ෂිත මනුකල්ප ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන්. දෙවැනි දක්ෂ දගපන්දු යවන්නන් හමුවේ කිංසුඩ් විද්‍යාලය සිදු කළ යුත්තේ පන්දුව ආරක්ෂාකාරීව මගහැරීමක් හෝ අවස්ථානෝචිත විමසිලිමත්ව පන්දුවට පහර දීමක්. ඒ අයුරින් නිමාවට පත්වන්නේ තරගයේ 5 වන පන්දු වාරයේ පන්දු වාර 5ක් අවසානයේ මහනුවර කිංසුඩ් විද්‍යාලය කඩලු 2ක් දැවී ලකුණු 9යි. දැන් කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක. දැන් කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක. කාඩ් එකෙන් විතරක්ම නෙවෙයි ස්මාර්ට් පේ හැම තැනකම ඇත්තේ. හන්දිය කඩෙත් BOC කනෙක්ට් ගනුදෙනු හරි ලේසිනේ. ඒකන්ට ඕපනින් සල්ලි ට්‍රාන්ස්ෆර් ඔන්ලයින් මොබයිල් කරන්නේ. BOC එකලා සෙට් වුණොතින් බැංකින් හරි ඊසිනේ. දිවයිනේ සිව් දෙස නව්‍ය බැංකුකරණයට හුරු කරවන ලංකා බැංකුව ජාතියේ මහා පහර. After 5 overs, Kingswood College stands 9 runs with a fall of 2 wickets. Yes, Tevindu, 9 runs for the loss of 2 wickets. Kabichigamage is on strike. Kingswood College have a target of 196 runs. Will they be able to accumulate it? Definitely, Tevindu. As I said earlier, anything above 200 would be a definitely difficult for Kingswood College Candy to get the target. Yes, of course.
drive to mid-on. Polindu Pereira was able to accumulate early 2 wickets of Kingswood College. And it's Definitely Tevindu need just 8 wickets to capitalize. Beautifully played by the batsman. Kabiji Gamage playing in a defensive mechanism. Kingswood College 9 runs with the fall of 2 wickets after 5.4 overs. A well delivery by Polindu Pereira, and Kabiji Gamage manages to defend that. The current run rate remains at 1.54. That marks the end of the 6th over, ladies and gentlemen. Kingswood College 9 runs for the fall of 2 wickets. Yes, Tevindu, coming back to international cricket a bit. Who in the international cricket has the best cover drive? Options are Babar Azam, Kumar Sangakkara or Virat Kohli. I think I'll go with Babar Azam because he's absolutely best. He's absolutely brilliant with his batting style, and his cover drive is absolutely amazing, I think. Yes, Tevindu, for sure. He has the best cover drive. And coming back to Kumar Sangakkara, a left-handed batsman, beautiful cover drives can be seen by him. What do you think about that? Yes, of course, we can't forget Kumar Sangakkara, and legend of Sri Lankan cricket. Now Adil Sharif is on strike. Adil Sharif, 8 runs off 23 balls. Brilliant batting at this stage. Adapted to the situation. Dakshita Manukalpa is taking the 7th over for Dharmaraj. Well defended by Adil. This is a very crucial partnership for Kingswood College Kandy. Yes, of course, it is much needed now. As early 2 wickets have gone. A beautiful cover drive down the ground. Will it go for 4? No, it doesn't. We'll get a couple or 3. Good running between the wickets by Kabiji Gamage and Adil Sharif. The total rises up to 11 runs for the fall of 2 wickets. Just 28 overs remaining in this day. Can Kingswood College capitalize and get to the target, or will they held on to a draw? I think it's an impossible task, but let's see will Kabiji Gamage and Adil Sharif can do Kingswood. After 7 overs, Kingswood College 12 runs with the fall of 2 wickets. Maggi Papare Spicy Chicken Flavor Noodles. Niyama spicy gatiyai chicken rasayai. Spicy venasata set wenna. Nestle, good food, good life. Yes, Devindu, as I said before, anything above 200 or equals to 200 will be difficult for Kingswood College Kandy. So what are you thinking about that? Will Kingswood be able to chase this target, or Dharmaraj College will get the balance 8 wickets? Yes, that is a question. That is the main question now we have to raise. But according to my perspective, Kingswood need to collect runs in a higher rate in order to win. But let's see what will happen. Oh dear, edged and put down. Also, we have to mention that the crowd is now fully energetic towards the game. Definitely, Tevindu, the crowd is raging away from all of the stadium.
to witness the last few sessions of the Battle of That the was Maroons. the replay. There was a chance, but unfortunately, it was missed. Now Adil Sharif on strike. Pulinda Pereira has taken 2 wickets for 3 runs. Ball have been bowling the 4th over. Run rate is at 1.60. Is of course Pulinda Pereira is doing his duty to the team. A good running between the wickets and able to collect 1 run for the team. 13 runs with the fall of 2 wickets. Straight to the fielder. Adil Sharif drives it through, but it's straight to the fielder. Now Kaviji Gamage is the man on strike. Last year we witnessed a wonderful innings by Kaviji Gamage in order to save the match between Dharmaraj College and Kingswood College in the 115th Battle of the Maroons. Will he be able to do it the same with the 116th Battle of the Maroons? That marks the end of the 8th over. After 8 overs, Kingswood College 12 runs with the fall of 2 wickets. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Immerich. Experience the world. Still Kaviji Gamage and Adil Sharif is staying in the crease. Here comes the first delivery. Shot. Good Beats shot the down the batsman. ground and goes for 4, ladies and gentlemen. First boundary for Kaviji Gamage. That beats the batsman beautifully and found the gap. Good timing and good placement by Kaviji Gamage. Here we have the replay. A good shot down the ground into the gap and goes all the way for 4. With that, the total rises up to 18 runs for the fall of 2 wickets. Beautiful defense by the batsman. Yes, we have to talk about Kaviji Gamage. He was the best player of the season last year. And he's a 3rd-year player playing for Kingswood. Beautifully bowled by the bowler. Perfect line and length for the test match. And also when talking about Kaviji, he was able to capture 1 century and 6 half centuries this year. That's some absolutely exclusive records. And A an huge appeal. Umpire says no. The umpire is silent. A chance. Here we have the replay of the boundary. The sound is getting higher and higher in the stadium towards the end of the Battle of the Maroons. Yes, of course. Everybody is waiting to the results. Everybody is waiting for the results. Brilliantly defended by the batsman. Kingswood College 18 runs for the fall of 2 wickets. Dakshita Manukalpa is the bowler for Argents. Last ball of the over coming up. Defended well at the end of 9. Kingswood College 18 for odds of 2. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever.
Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed wherever you may be. Weren't we supposed to go to the bank today? Adil Sharif is on strike. With the start of the 10th over, Kingswood College 18 runs with the fall of 2 wickets. Just 26 overs remaining in the day. Talking about Adil Sharif, is a right-hand stylish top-order batsman. He was able to score 77 against Royal College Panadura this year. And taking the ball for Dharmaraja, it's Nisal Aberatna, the player who dominated the ground with the bat. Now he's going to ball for Dharmaraja. Just 16 years, right arm fast bowler. Nisala Aberatna was an excellent with the bat today in the field. Adil Sharif is the batsman on strike. In comes Nisala to Adil. Fast bowling introduced first time in this innings. Here comes Nisala. First ball. Beautiful shot and gets a single off that. Wicketkeeper runs to it. They will convert the singles into 2. That's some good running between the wickets. Nisal Aberatna as a batsman did the duty to the team, and now he's starting to dominate the ground with the ball. Adil Sharif is on strike. Well shot ball by Nisal Aberatna. Adil Sharif decides to defend the ball. Kingswood College 20 runs for the fall of 2 wickets after 9.2 overs. Adil Sharif is maintaining a good strike rate here according to the test match. 14 of 31 in this crucial situation. That's some good thing about this batsman. In comes Nisala. Inside edge. Will get a single though. Kingswood College has a target of 196 runs. The question is, will they be able to accumulate that mark? At this stage of a run rate, Tevindu, it will be impossible. If they try to increase the run rate in the next over Tevindu, then definitely Kingswood has a chance to win this 116th Battle of the Maroons. Kavijigam again, Adil Sharif are the two batsmen playing for Kingswood now. Kavijagamage on strike. 2 slips and a gully for Kavijagamage. Here comes Nisala Aberatna. Inside edge again. Trying to get a single, but denied by the non-striker. Talking about Kavijigamage, he scored 160 runs against Panadura Royal College back in the season. He has such experience, and he's playing for Kingswood right now as the striker. Can he do the duty? Goes for a shot down the ground in the third man area. Ball driven to the boundary and collects a boundary for Kavijigamage. An absolute brilliance by Kavijigamage at this stage of the match. Total rises up to 25 runs for the fall of 2 wickets. Tisaru Waninayaka had a slight chance to get that catch grabbing in and dismissed the batsman. Here we have the replay. Inside edge That one. and into the third man area. Goes for 4. An outside edge and the second slip misses that. Oh dear. Crazy things happening towards the end of the 116th Battle
Last ball coming up by Nisala Aberatne. Gets a single off that by driving it. At the end of 10 overs, Kingswood College can lead 25 for the loss of 2. Maggi Papare Spicy Chicken Flavor Noodles. Niyama spicy gatiyai chicken rasayai. Spicy venasata set venna. Nestle, good food, good life. Last over was good for Kingswood. They were able to accumulate 8 runs out of the last over. Kavijigamage is on strike. The score is 26 for 2. Akif, at this stage of the match, we have to talk about the crowd. They are fully energetic right now. We can see the sound of the crowd. They are raw to the match. It is absolutely needed at this stage of the match, isn't it? Definitely, Tevindu, definitely. Things are heating up between this 116th Battle of the Maroons. We'll get an outcome if we go like this. Tisaru Waninayaka takes the ball for Dharmaraja. He's the captain of the team. Quite a while since Tisaru Waninayaka has bowled in this series. It's quite impressive. It's a quiet. Tisaru Waninayaka is a right arm leg spinner who's playing with Dharmaraja College. The captain. In comes. A good delivery. The run rate of Kingswood College remains at 2.56. Kavijigamage is the batsman on strike. Oh, a little bit of turn there by Tisaru Waninayaka there. Beautiful piece of turn. Sight of a leg spin, isn't it, Tevindu? Yes, of course. Tisaru Waninayaka doing his duty. Leg spin delivery again, slam down. Gets a single off that delivery. The total adds up to 27 runs for the fall of 2 wickets after 10.2 overs, ladies and gentlemen. We have to talk about the partnership. The current partnership is 22 runs between Adil Sharif and Kavijigamage. That was bowled beautifully by Tisaru Waninayaka. Leg spin delivery straight to the fielder. After 2 early wickets, this type of a partnership is much needed for Kingswood College. Isn't it, Akif? Definitely, Tevindu. In comes Tisaru. Straight to the fielder again. Things are going crazy here at the 116th Battle of the Maroons towards the ending session. Adil Sharif is the batsman on strike. Tisaru to Adil. Oh, there was a chance. The ball driven and goes for 4. Another boundary for Kingswood College. Adil Sharif is the scorer. The score adds up to 31 runs for the fall of 2 wickets after 11 overs. Butter uturana naan epa EG bin natuwa epa Kara kara gana barbecue epa EG bin natuwa epa Pepperoni pizza epa EG bin natuwa camera epa EG bin natuwa camera epa EG bin natuwa camera epa. At the end of 11 overs, Kingswood College
This is the replay of the last ball. Watch out that one. Just clipping off the slip fielder and running for the boundary. Dharmaraj had a chance, but unfortunately missed it. The Pulidu Pereira taking the ball for Dharmaraj. Kavijagamage steps up and goes for a shot. Whacked down the ground by Kavijagamage. Coming out of the crease and whacking that all over long on. An absolute banger by Kavijagamage. Collects 6 runs for the team. 6 runs for the team. The score rises up to 37 runs for the fall of 2 wickets. Here we have the replay. Kavijagamage stepping up and banging the ball towards the long on and goes for 6. Amazing shot by Kavijagamage. Here comes the next delivery by Pulindu Pereira. Brilliant bowling, brilliant comeback by Pulindu Pereira. Absolutely talking about Pulindu Pereira. He has variations of his bowling style. He accumulated 2 wickets. Speed running in between the wickets there. A good communication between the fielders, and they were able to stop the ball. The current partnership between Adil Sharif and Kavijagamage is 33 runs, which is absolutely massive at this stage of the match. Watch out that stop by these both fielders. Brilliant effort. 100 marks for it. Well defended by Adil. Pulindu Pereira taking 2 wickets down in the second innings of Kingswood College. That is the end of the 12th over. After 12 overs, Kingswood College 38 for 2. Maggi Papare Spicy Chicken Flavor Noodles. Niyama spicy gatiyai chicken rasayai. Spicy venasata set venna. Nestle. Good food, good life. Yoda balati viruekumen Savi balapen by men Power tool Men Power Tool. That goda apit goda. Akif. Let's talk about the climate, Akif. It's absolutely supporting the players and the team, isn't it? Definitely, yes, Devindu. As you say, some clear sky today, the whole day. Absolutely. A full toss ball by Tisarwani Nayaka, driven through long on. Brilliant boundary by Kavijagamage. Kavijagamage back-to-back boundaries for Kingswood College. Dharmaraj College has to capitalize this. An excellent playing style by Kavijagamage. Here we have the replay. Look at that, full toss ball drives through the covers. Wonderful boundary by Kavijagamage. Absolute brilliant style of playing by Kavijagamage at this stage of the match. Tisaru to Kavija. Well defended by Kavija. Kingswood College is following a target of 196 runs. Now they are 42 for 2. Tisarwani Nayaka, the captain of the team, is taking the duty. Adil Sharif and Kavijagamage still remains in the crease. Once again, a good defense by Kavijagamage. Scoring at a run rate of 3.33. An excellent job by the Kingswood batsmen.
Last couple of deliveries to go. A good shot down the ground, stopped by the fielder. Gets a single off it. We have to talk about the partnership between Kavish Gamage and Adil Sharif. They have a partnership of 37 runs, which is absolutely needed partnership in this stage of the match. Kingswood College had 2 early wickets down, and now they're dominating. Good shot down the ground, stopped by Tisaru, and that marks the end of the 13th over. After 13 overs, Kingswood College 4-3 runs for the fall of 2 wickets. Maggi Papare Spicy Chicken Flavor Noodles. Niyama spicy gatiyai chicken rasayai. Spicy wenasata set wenna. Nestle. Good food, good life. දැන් කිංස්වුඩ් විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 43යි කඩලු 2යි. ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් පුලින්දු පෙරේරා පන්දු යොමු කරනවා. නැවත දර්ශනීය ප්‍රහාරයක් කාවිජ ගමගේගේ පිටෙන්. කාවිජ ගමගේ තමත් අනර්ග ඉනිමක් ක්‍රීඩා කරමින් පවතිනවා. කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් ලකුණු 23යි දැන්. මිනිදු ඒ වගේම කිංස්වුඩ් විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 43ක් ලබාගෙන සිටිනවා. කඩලු 2ක් පමණක් දැවි අතින් ලකුණු 19යි පන්දු 40කට. ධර්මරාජ වෙනුවෙන් පුලින්දු පෙරේරා කඩලු 2ක් දබාගත් පන්දු යවන්නා. නැවතත් වැරෙන් ප්‍රහාරයක් කෙල්ල කරනවා කවිජ ගමගේ. ඉතාමත් හොඳ සබඳතාවයක් ආදිල් ශරීෆ් සහ කවිජ ගමගේ අතර ගොඩනැගෙමින් පවතිනවා. කවිජ ගමගේ දැන් ලකුණු 27යි. යනුව කිංස්වුඩ් විද්‍යාලයේ පිළේ ලකුණු පුවරුව 47ක් දක්වා ශක්තිමත් වෙනවා. ලකුණු 196ක ඉලක්කයක් හඹා යන කිංස්වුඩ් විද්‍යාලයේ කණ්ඩායමේ ලකුණු පුවරුවට තවත් ලකුණු 4ක් මෙසේ එකතු වන්නේ කිංස්වුඩ් විද්‍යාලයෙන්ම ශක්තිමත් කරමින්. ඇත්තටම මිනිදු මට පේන ආකාරයට මෙම තරගයේ කණ්ඩායම් දෙකටම විරුද්ධ තරගයක් ලෙස තිබෙනවා. කිංස්වුඩ් විද්‍යාලයටත් ධර්මරාජ විද්‍යාලයටත් කණ්ඩායම් දෙකටම මෙම තරගය ජයග්‍රහණය කිරීමේ හැකියාව තිබෙනවා. කිංස්වුඩ් විද්‍යාලයට තවත් ලකුණු 149ක් අවශ්‍යයි. එමෙන්ම ධර්මරාජ විද්‍යාලයේ ජයග්‍රහණයට තවත් කඩලු 8ක් අවශ්‍යයි. අතරේ සීමාව දෙසට ඇදී යනවා. කෙසේ නමුත් ධර්මරාජ විද්‍යාලයේ පන්දු රැකීම පිළිබඳව කතා කරද්දී තාමත් හොඳ පන්දු රැකීමක් ධර්මරාජ විද්‍යාලයෙන් අද දවසේදී අපට දැක ගැනීමට පුළුවන්. ඉතින් මේ වන විටත් සබඳතාවය ආදිල් ශරීෆ් සහ කවිජ ගමගේ අතරින් 43 ක තාමත් හොඳ සබඳතාවයක් ගොඩනැගෙමින් පවතිනවා. මිනිදෝ බින්ද වැටී තිබුද මේ කිංස්වුඩ් විද්‍යාලයේ ඉනිම ශක්තිමත් වීමට මෙම සබඳතාවය ඉතාමත් බෙහෙවින් ප්‍රයෝජනවත් වුණා. තවත් එක් ලකුණක් කරා වේගෙන් ප්‍රතිමාරු වෙනවා. අපට පෙනී යනවා කිංස්වුඩ් විද්‍යාලය ආරක්ෂාකාරීව එක ලකුණින් එක ලකුණ තම ඉනිම ගොඩනගන ආකාරය. මෙන්න නැවතත් හතරේ ප්‍රහාරයක් කවිජ ගමගේ පිටෙන්. විශිෂ්ට පන්දු රැකීමත් ධර්මරාජ විද්‍යාලය පන්දු රකින්නන්ගෙන් යනුව එම හතරේ ප්‍රහාරයක් දෙසට ඇදී යනවා එම පන්දුව. නමුත් ධර්මරාජ විද්‍යාලය ඉතාමත් අතිවිශිෂ්ට පන්දු රැකීමක් එම අවස්ථාවේදී දැක ගැනීමට පුළුවන්. අතරම අද දවසේදී කාලගුණය පිළිබඳව කතා කරද්දී තාමත් සෞම්‍ය කාලගුණයක් තමයි පළකලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයට පවතින්නේ.
ඔමෙනිදු මෙම තරගයට ඉතාමත් බෙහෙවින් ගැළපෙන කාලගුණයක් අද දක්වන්නට පුළුවන්. පහුගිය දවස් කිහිපයේදී වර්ෂාව ඇද හැලුණත් අද දින තරගයේදී කාලගුණය ඉතාමත් හොඳ ආකාරයෙන් අපට දැක ගැනීමට හැකියාව ලැබෙනවා. ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් පොලිදු පෙරේරා තම අවසාන පන්දු යොමු කිරීම සඳහා සූදානම්. කිංසුඩ් විද්‍යාලයේ කවිජ ගමගේ පන්දුවට පහර දෙනවා. කිංසුඩ් කණ්ඩායම ආරම්භයට වඩා යම්තාක් ආක්‍රමණශීලී ස්වභාවයක් මෙම අවස්ථාවේදී පෙන්눔 කරන අයුරක් තමයි මේ වනිමිටත් පෙන්눔 කරන්නේ. ඔමිනිදු 14 වන පන්දුවාරයේ මෙසේ අවසානයට පත්වෙද්දී කිංසුඩ් විද්‍යාලයේ ලකුණු 51යි කඩලු 2ක් දැවි. ආදිල් ෂරීෆ් ලකුණු 20ක් සහ කවිජ ගමගේ ලකුණු 30ක් ලබාගෙන සිටිනවා. ධර්මරාජ විද්‍යාලයේ ක්‍රීඩකයන් අතින් එම පන්දුව ගිලිහෙනවා. ලකුණු දෙකක් කරා තමයි එම අවස්ථාවේදී පැතිමාරු වෙන්නේ. කවිජ ගමගේ ලකුණු 30ක් රැස් කොටගෙන තිබෙනවා. ඉතාමත් වේගවත් තිනීමක් ඔහු මේ වන විට ගොඩනගමින් පවතිනවා කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන්. ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් කණ්ඩායම් නායක තිසරු වන්නිනායක පන්දු යොමු කරනවා. ඔහුගේ දෙවන පන්දුවාරයේදී ඉෂ්ට පන්දු යොමු කිරීමෙන් ලකුණක් ලබා ගැනීමට හැකියාවක් ලබා දෙන්නේ නැහැ. පහළොස්වැනි පන්දුවාරයයි ක්‍රියාත්මක වන්නේ. මේ වන විට ආදිල් ෂරීෆ් සහ කවිජ ගමගේ අතර සමතව ලකුණු 48ක විශිෂ්ට සම්බන්ධතාවක් ලෙස දැක ගන්නට පුළුවන්. නැවතත් මේ ලකුණු පන්දුවක්. ඒ වගේ මිනිත්තු අපිට දැක ගන්න පුළුවන් ධර්මරාජ විද්‍යාලය සහ කිංසුඩ් විද්‍යාලය කණ්ඩායම් දෙකම ඉතාමත් කණ්ඩායම් දෙකම තම උද්‍යෝගයෙන් ක්‍රීඩා කරන ආකාරය සහ නරඹන්නන් තම කණ්ඩායමට සහාය වන ආකාරය. අපේ ලොක්කගේ ඩ්‍රයිවර් මාතලීටවත් බෑනේ ඔච්චර වේගකින් කරත්ත දක්කන. කවුද? ඒගොල්ලෝ මොකද ඔච්චර වේගකින් සද්ද දාගෙන හයියෙන් යන්නේ? ඒ තමයි මේ රටේ ඉන්න දෙවිවරු. ගින්දරී 3 නැවතත් ඔබ එක්ව සිටින්නේ කඳුරට සුලෝහිත සංග්‍රාමයේ සජීවී විකාශයත් සමගින්. මේ වන විට කිංසුඩ් විද්‍යාලය කවිජ ගමගේ ලකුණු 30ක් සහ ආදිල් ෂරීෆ් ලකුණු 22ක් ලබාගෙන සිටිනවා. හොඳ පන්දු යවීමක මේ අවස්ථාවේදී නිරත වෙනවා. ඔහුගේ පන්දුවාරයේ ගියවර පන්දුවාරයේ ලකුණු 2ක් පමණයි ධර්මරාජ විද්‍යාලයෙන් ලබා දී තිබෙන කිංසුඩ් විද්‍යාලයට. එමෙන්ම කිංසුඩ් විද්‍යාලයේ පිටිහරණය ගැනත් කිව යුතුමයි. තමත් ආරක්ෂාකාරී පිටිහරණයක වුන් නිරත වෙන ආකාරය. දාසයවැනි පන්දුවාරයේ නැවතත් පොලිදු පෙරේරා ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන්.
පන්දුවට 15යි පන්දු දෙකක් අවසානයේ කිංසුඩ් විද්‍යාලයේ ලකුණු 54 කඩුළු දෙකක් පමණක් දැවී. ආරයක් කෙල්ල කරනවා නමුත් ධර්මරාජ විද්‍යාලයේ ක්‍රීඩකයන්ට රැක ගැනීමට අවස්ථාවක් හමු වන්නේ නැහැ. මෙන්න නැවතත් ප්‍රහාරයක් කෙල්ල කරනවා මිඩම් කලාපයේ ඔස්සේ ලකුණු 4ක් එවලා ආදිල් ෂරීෆ්ගේ පිටෙන් කිංස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් අග්‍රනායකනිම ක්‍රීඩා කරන ආකාරය පෙනී යන ආදිල් ෂරීෆ් සමගින් කවිජ ගමගේ ඒ අනුව ආදිල් ෂරීෆ් සහ කවිජ ගමගේගේ සම්බන්ධතාවය ලකුණු 53ක් දක්වා ඇදී යනවා. මේ විශේෂ සම්බන්ධතාවය කිංස්වුඩ් විද්‍යාලයට තමත් වටිනා මේ වගේ අවස්ථාවක කිංස්වුඩ් විද්‍යාලය ලකුණු 58යි කඩුළු දෙකක් පමණක් දැවී. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. ධර්මරාජ පන්දු යවන්නන්ගේ විලාසය හොදින් අඳුනගෙන තිබෙන ආකාරයක් තමයි පෙනී යන්නේ කිංස්වුඩ් ක්‍රීඩකයන්. මේ පන්දු ආරම්භ කිරීම සඳහා කණ්ඩායම් නායක තිසරු වන්නේ නායක. මෙන්න නැවතත් ප්‍රහාරයක් කෙල්ල කරනවා. ලකුණු 4ක් එවරත් කවිජ ගමගේගේ පිත්ත ක්‍රියාත්මක ව්‍යාකාරයේ පෙනී යනවා. ලකුණු 4ක් කිංස්වුඩ් විද්‍යාලයේ ලකුණු සංඛ්‍යාව ලකුණු 62යි කඩුළු දෙකක් පමණක් දැවී. මේ වගේ කලාපයේ ඔස්සේ මිඩ් කලාපයේ ඔස්සේ ප්‍රහාරය යන්නේ. මෙම අවස්ථාවේදී කිංස්වුඩ් විද්‍යාලය පිළ ඉතාමත් වේගෙන් ලකුණු රැස් කිරීම වැදගත්. තරගය ජයග්‍රහණය කිරීමට නම් වුන් තවත් ලකුණු 134ක් අවශ්‍යයි කිංස්වුඩ් කණ්ඩායමට තරගය ජයග්‍රහණය කිරීම සඳහා ධර්මරාජ කණ්ඩායමට මතක් කළ යුතුයි අවසන් කඩුල්ල ලෙස දැවිගේ නිසග ධර්මරාජ කණ්ඩායමට ජයග්‍රහණය සඳහා කඩුළු 8ක් ලබා ගත යුතුයි අද දින අවසන් වීමට පෙර. පන්දු රැක ගැනීමට අවස්ථාවක් නැහැ. ධර්මරාජ විද්‍යාලය මෙවන් අවස්ථාවක මෙවන් උඩ පන්දු කිලිහියාම තරගයට බාධාවක් වෙන ආකාරයක් පෙනියන්නේ. කෙසේ නමුත් හොඳ උත්සාහයක් දරුවා පුලිඳු පෙරේරා පන්දුව රැක ගැනීම සඳහා එයාගේ කළ යුතුමයි. අවාසනාවන්ත ලෙසම පන්දුව ගිලිහි යන ධර්මරාජ ක්‍රීඩකයන්ගේ මෙම මහග්‍රගඩ් තරගයත් සමග මේ කතා කරන යුතුමයි ධර්මරාජ විද්‍යාලය සහ කිංස්වුඩ් විද්‍යාලය අතර ඇති සහෝදරත්වය නේද මිනිදු.
ඔය ඇත්තනම කඳුරාට සුලෝහිත සංග්‍රාමය සහෝදරවරුන්ගේ සටන කඳුරාට තිබෙන ඔබ දන්නවා සුලෝහිත සංග්‍රාමයේ ඉතිහාසය පිළිබඳව කතා කරද්දී ලංකාවේ දෙවැනියට දිගු ඉතිහාසයක් තියෙන සුලෝහිත සංග්‍රාමයට යනුව දැන් කිංසුඩ් විද්‍යාලය ලකුණු පුවරුව 65යි කඩලු 2යි දැන් කිංසුඩ් විද්‍යාලය පිළ. පන්දු වාර 17ක් අවසන්. යෝධ බල ත්‍රිවිරුවෙකු මෙන් සවි බල පෙන්වයි මෙන් මෙන් power tool මෙන් power tool වැඩෙත් ගොඩ අපිත් ගොඩ. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. ඔය ඇත්තටම තරගය පිළිබඳව විශ්ලේෂණාත්මකව ගත්තොත් මේ වනතෙක් ධර්මරාජ විද්‍යාලය පිලෙන් පන්දු යැවීමේදී වැඩි ප්‍රමාණයක් යොදාගත්තේ ඔවුන් දග පන්දු යවන්න. අපිට දැක් ගන්න පුළුවන් කිංසුඩ් විද්‍යාලයේ ලකුණු පූර්ව ආරම්භක පිටිකරුන් නොෂාන් පද්මසේකර එක ලකුණක් ලබාගෙන දැවී යනවා පුනිදු පෙරේරාගේ පන්දුවකට. නිසඳු නිකේෂල ලකුණු නොලබා දැවී යනවා. එමෙන්ම කවිජගමගේ සහ ආදිල් ශිරපි තමත් සාවර ලෙස පන්දුවට පහර දෙමින් සිටින මේ අවස්ථාවේ යනුව පුනිදු පෙරේරා කඩලු දෙකක් දවා ගන්නවා ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන්. දක්ෂිත මනුකල්පන ඇතුළු ඉතිරි ක්‍රීඩකයන්ට කිසිදු කඩුල්ලක් දවා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. 6 පාර එකක් සහ 4 පාර 8ක් කිංසුඩ් එනිමට ඇතුළත් පන්දු වාර 17ක් අවසානයේ කිංසුඩ් විද්‍යාලය තවත් දෙවැනි ඉනිම සඳහා ලකුණු 65යි කඩලු දෙකක් දැවී තරගය නැවතත් ආරම්භ කිරීමට සූදානම්. කවිජගමගේ සහ ආදිල් ශරීෆ් මේ වන විට කිංස්වුඩ් කණ්ඩායමේ වගකීම තමන් අතට රැගෙන ක්‍රීඩා කරන ආකාරයක් තමයි පෙනී යන්නේ. ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් අරුෂ මහගෙදර පන්දුම කරනවා. පන්දුව ගිලිහෙනවා ධර්මරාජ ක්‍රීඩකයන් අතින්. කෙසේ නමුත් 4 ප්‍රහාරය වළක්වනවා. වේගෙන් ප්‍රතිමාරු කරනවා ලකුණු කරා කිංස්වුඩ් විද්‍යාලයේ කණ්ඩායම.
විශිෂ්ට පිතිහරඹය, විශිෂ්ට පන්දු යොමු කිරීම, විශිෂ්ට පන්දු රැකීම. තරගයේ කණ්ඩායම් දෙක අතර දෝලන යන ආකාරය අපිට පෙනී යනවා. ඊටමත් විවෘත තරගයක් කවුරුන් ජයග්‍රාහීනේ කරාවිද? ප්‍රශ්නාර්ථයක් මතුව තිබෙනවා. මෙන්න හි පුනරූපණය නැවත. එය හදිසියේවත් දවා ගත්ත නම් මෙම තරගය සම්පූර්ණයෙන්ම කන පිට පෙරලෙන්නට තරම් ඉඩක් තිබුණ ඇතරම. ඔහු මිනිදු. අරෝෂ මහගෙදර නව පන්දු වන්න තම පළමු පන්දු වරේ දෙවන පන්දු යොමු කරන විට ඔහු ලකුණු 4ක් ලබා දී සිටිනවා. අවසන් කඩුල ලෙස දැවී ගිය නිසා දුනිකේශුල එක් ලකුණක්වත් ලබා නොගෙන වෙන නැවත දර්ශනීය ප්‍රහාරයක් එක් ලකුණක් කරා ප්‍රතිමාරු වෙන අවස්ථාවේදී අරෝෂ මහගෙදර දකුණත් දඟ පන්දු යවන්න. මෙවැනි ලකුණු 65ක සමතිතාවක් කිංසුඩ් විද්‍යාලයේ සහ කිංසුඩ් විද්‍යාලයේ ආදිල් ෂෙරීෆ් සහ කවිජගමගේ අතර. කවිජගමගේ නොදවී ලකුණු 38යි, ආදිල් ෂෙරීෆ් නොදවී ලකුණු 32යි. අතරම තරගයක් ජයග්‍රහණය කිරීම සඳහා ශතක අර්ධ ශතක සබඳතා ඉතාමත්ම අවශ්‍යයි. මේ වන විටත් කිංසුඩ් විද්‍යාලය සහ ධර්මරාජ විද්‍යාලය අතර ජය සහ පරාජය දෝලනය වෙමින් පවතින ආකාරයක් තමයි දැක ගන්නට පුළුවන්. ඉතාමත් උණුසුම්කාරී, ඉතාමත් උණුසුම් විවෘත තරගයක්. තරගයේ අවසානය කරා කෙමෙන් ලං වෙනවා. නැවතත් මිඩ් ඔෆ් කලාපයට ප්‍රහාරයක් එල්ල කරනවා. අවමත් කාල වේලාව ඇති තරම් තිබෙනවා එක් කණ්ඩායමකට තරගය ජයග්‍රහණය කිරීමට. කාලගුණයත් ඉතාමත් සුන්දර කාලගුණයක් අපිට දැක ගැනීමට හැකියාව තිබෙනවා. තරගයට උචිත කාලගුණයක් මේ වනේටත් තිබෙනවා. ඔව් මිනිදු. ආරක්ෂාකාරී ප්‍රහාරයක් ඒ අනුව ලකුණක් කරා ප්‍රතිභාවීමේ අවස්ථාවක් හම්බවන්නේ නැහැ. මේ අවස්ථාවේදී ඒ අනුව කිංසුඩ් විද්‍යාලය පිළ දැන් 72යි කඩලු 2යි. කාලෙ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක. දැන් කාලෙ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක. කෝඩ් එකෙන් විතරක්ම නෙවෙයි ස්මාර්ට් පේ හැම තැනකම ඇත්තේ. හන්දිය කඩෙත් BOC කනෙක්ට් ගනුදෙනු හරි ලේසිනේ. ඒකන්ට ඕපනින් සල්ලි ට්‍රාන්ස්ෆර් ඔන්ලයින් මොබයිල් කරන්නේ. BOC එකලා සෙට් වුණොතින් බැංකින් හරි ඊසිනේ. දිවයිනේ සිව් දෙස නව්‍ය බැංකුකරණයට හුරු කරවන ලංකා බැංකුව ජාතියේ මහා පහන් තැඹ. Kingswood 72 for 2 wickets down. There you go with the first ball. Nicely driven to the covers. Quick single was taken successfully. Yes, the batsmen, they were very cooperative between the wickets. Last over was pretty much successful for the Kingswoodians. They took like more than 4 runs for the over. Onto the mid side of the ground. They took a single. With that, score rises with the 74 runs. We lost the last wicket as Nisandhu Nikeshwar for a jog. Tisarwani Nayaka bowling from the pavilion end. The run rate for Kingswood has actually been improved
for 4 points, non 4. It was been on a consistent 3 base between in their first innings. Here he goes for the big shot. Or he gets saved in the long off area. Adil Sharif, just 33 runs. Very useful hand for the Kavijagamage. Oh, clearly misses. Clearly misses. It was very close. On the skipper's face right there. 3 singles so far, and that's a close one. A close call to dismiss one of the most dangerous men, Adil Sharif, right there. If you can see the replay, misses, but unfortunate for the Rajans right there. Beautifully bowled by Tisarwani Nayaka, the skipper of Dharmaraj College. Nicely bowled again the Yorker length. This over is bit pressure creating over. That's a solid defense from Adil Sharif. With that innings marks the end of the 18th over for just 75 runs with a loss of 2 wickets. ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගයේ සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්දැකීමටද අවස්ථාව ලබා ගත හැකියි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍යවේදීන් වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න. Kings now trailing by 121 runs. They are managing a very good partnership right now, Adil Sharif as well as Kavijagamage. If they manage to do so, it would be some real big trouble for the Dharmarajans. Now the Kingsurians are looking for a pace bowler. Kingswood is chasing a huge target of Dharmaraj College. It's 196. It's a good target on the pitch. It's really difficult to defend that mark. Yes, especially they only got today only around a few hours to reach that target, and the Dharmaraj bowlers won't show them any mercy. There are 21 overs remaining in the day. Roughly 21 overs left for today. But they got 8 more wickets on the bat. Here we go. The next. Trying to slap it on to the long on. Vanajit bowling beautifully by the side of Dharmaraj College. These are some previous batting lineup of Dharmaraj College that was really beautifully organized with the captain. Here goes the second ball. Here's a replay of the previous ball. That's onto the covers. Nicely fielded by the fielder. Now the Kingsurians are looking to score marks and to make a good total on the board. Yeah, the Tisundavani, the skipper of Dharmaraj, is trying to expand the field set today. I can see a lot of players outside the 30-yard circle. Here we go. Here we go, the next ball. It's quite wide, but the umpire doesn't give that call because the player tried to strike it.
Onajit De Silva. He's very good with the ball as well as the bat. This is a very economical over. Drive and little slight misfield by the fielder. Kavija was playing a really good hand to the Kingswood side in the previous matches that were held with, in between. Went for the big shot right there, but it saved. Well timed. Yes, Malik, I was talking about the Kavija's hand in 115 Battle of Kingswoodians. He was named as the best player of the match. It's a good economical looking one run over. so far from this over. On De Silva successful on restricting 2 runs so far. Nicely bowled. The last delivery of the over. And that marks the end of the 20th over. Kingswood 77 runs for 2 wickets down. Here comes a little change onto the field with a spinner. Again, nicely ball, little inside edge onto the fine legs. Quick single taken right there. Kingswood now trailing by 118 runs. Dakshita Manukalpa was brilliant in the first innings of the game. Yes, of course. The run rate slightly goes down from 4 to in like 3-point marks of the game. Nice drive to the covers, and that marks again a 4. With that, the score of the Kingswoodians rises up to 82 for just 2 wickets. Onto the deep extra cover area. Kavajigama makes no mistakes. He capitalized on that ball and timed it perfectly to get a boundary for his team. Here we see the replay. Very well played shot right there, right between the fielders, and there it goes for a ball. With that mark, Kavija runs into between 46. Yes, again he goes. And there goes his 50. Nicely played half century for the Kingswoodians. Back-to-back boundaries. Kavija come again. Back-to-back boundaries for Kingswood right there. Onto the deep extra cover again. The young player of Kingswood, he's enjoying himself pretty much. We saw in 115th of battle, of course in 116. Yet again, timed that shot perfectly. Just like the previous one, he targeted this at the deep extra cover too and went past the fielders. Crowd is enjoying pretty much at the moment.
partnership between Adil Sharif and Kavij Gamage has exceeded 80 runs and it's now actually 81 runs. That's very impressive. Now the Kingswoodians are a bit frustrated. Yes, the Kingswood fans are just going wild out of the back-to-back boundaries. And 9 runs so far from this over. Dakshin Madigalpe looking to change his style right now. Kavija Gamage, his strike rate is 92. It's a very good strike rate in a test match. Also, he was able to score a half century in 116th of Battle of the Maroons in the past year. This over was not pretty much good for the Dharmaraja. The last delivery of the 21st over, and it ends with a dot. It's a solid defense. So at the end of 21st over, Kingswood are 86 runs for 2 wickets down. අපේ පුනරූපණ වගේ පෙන යනවා එම හතරේ පාර කවිජ ගමගේ ක්‍රීඩකයාගේ අර්ධ ශතකය ලබාගත් කර එම හතරේ පාරත් සමගින් ඔව් දැන් මුලක සකේ ලකුණු 86 ඔහුගේ අර්ධ ශතකයට ධර්මරාජ වෙනුවෙන් පන්දුවේම සදා වනාජිත් සිල්වා කඩයක් ඇදවා සිටිනවා මේ වුණිට. පළමුව පන්දුවට වැරෙන් පහරක් කෙල කරනවා. නමුත් පන්දුව 40 සීමාව දෙසර රෑමට නොදී මිඩෝනි පන්දුරකින් අවසින් පන්දුව ඊට ආරක්ෂකරියෝ රැකගෙන ලබනවා. ඊටමත් දක්ෂ පන්දු රැකීමක් ධර්මරාජ ක්‍රීඩකයන්ගෙන් 4 සීමාව වස්සන්නේදී පෙරලා පන්දුව නැවත කඩුළු රකින්න නැවත බාර දෙනවා. මේ ස්ථාවරයට ආදිල් ෂරීෆ් සහ කවිජ ගමගේ අතර ලකුණු 85ක සබැත්තාවක් රැකෙනවා. කවිජ ගමගේ විසින් රැස් කරන ලද ආද්‍ය ශතකයේ 6 වන පළවන 6 පාර නැවත ආරක්ෂකාරී පිටියන්න මේ වෙනවිට මේ වෙනවිට පෙනියන්නේ කිසුට් කණ්ඩායමේ පිටියන්නේ දෙන්නන් විසින් ධර්මරාජ කණ්ඩායම සමග හඹා යා යුතු ලකුණු 196 සබඳතාවය දෙන්න අතරේ පවත්වාගෙන යමින් කිංසුට් කණ්ඩායම සඳහා කිව්ල ලබා ගැනීමයි. නැවතත් කවිජ ගමගේගේ අගන 4 පාරක් ධර්මරාජ යෝනාජිත් සිල්වා මේ දක්වා පන්දු වාරයේ පන්දු දෙකක් මෙන් ලකුණු 3 පමණයි මෙන්නට ලබා දී තිබෙන්නේ. ඔය විදිහට සඳහා පැත්මාරු කරන සූදානම් වෙනවා නමුත් හැකියාවක් ලැබෙන්නේ නැහැ. පන්දු වාර 21යි පන්දු දෙකක අවසානයේ කිංසුට් කණ්ඩායම ලකුණු 87යි කළු 2යි මේ වෙනට මේ පිටිකරුවන් දෙදෙන අතරේ ලකුණු 82ක නොදෙවුණු සම්මානතාවයක් ගොඩනගී තිබෙනවා. ලකුණු 4.5ක දාල ලකුණු එකක් පන්දුවේම සමග යෝනාජිත් සිල්වා අත්වැරෙන් පාරක් එල්ල කරනවා නමුත් 4 සීමාවට යන්නේ නැහැ. වෙන විට කිංසුට් කණ්ඩායමේ දෙවෙනි මේ ඔබට මේ දිසන්නේ කවිචගාමගේ ලකුණු තම අර්ධ ශතකයේ රැස් කර ගැනීමේදී ඔහු ලබාගත් ලකුණු සංඛ්‍යාව ඔහු 1-6 පාරක් සමගින් 4 පාරවල 7ක් සමගින් ඔහු ලකුණු ලබා ගන්නවා. නැවතත් මේ පන්දු පහ දෙනවා. මේ ලකුණු ලබා ගන්නේ නැහැ පන්දුවට. මෙවනට පෙනියන්නේ ධර්මරාජ කණ්ඩායමේ පන්දු යවන්නට කිංසුට් කණ්ඩායමේ පිටියන්නේ මෙවනට පිටියන්නේ ආදිල් ෂරීෆ් සහ කවිජ ගමගේ විසින් යම් කිසි පීඩනයක් ඇති කරන බව තමයි මෙවනට පෙනියන්නේ.
පන්දුවාරය අවසන් පන්දුව නාජසිලා තමත් ආරක්ෂාකාරී පිළිවෙල දක් අනුගමනය කරනවා. ඒ අනුව පන්දුවාරය අවසන් වෙනවා. අවසන් වන්නේ කිංසුඩින් මේ 22 වන පන්දුවාරයේ ලකුණු 87යි කඩලු 2කට. බටර් උතුරන නාන්න එපා EGB නැතුව එපා කර ගාන බාබකිව් එපා EGB නැතුව එපා පෙපරෝනි පිට්සා එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා ක්‍රියාත්මක වන්නේ කිංසුට් කණ්ඩායම වෙනුවෙන් 22 වන පන්දුවාරයයි. පන්දුවේ මේ වෙනසක් සිදු කරමින් පුලුදු පෙරේරා තම අන්තය වෙනස් කරමින් පන්දුවේම සමගින් එක්වනවා. ඔබට මෙම 116 වන පන්දුවර සුළොයි සංග්‍රාමයේ batsman.lk Facebook අඩවියෙන් සහ YouTube අඩවියෙන්ද TV කිංසුට් YouTube අඩවියෙන් සහ ඩයලොග් event TV plus ඔස්සේ දැන් ඔබට නැරඹීමේ සජීවී අවකාශය අපිට ලබා දී තිබෙනවා. පුරුදු පෙරේරා කැදවීම යම්කිසි පීඩනයක් කිංසුට් ක්‍රීඩකයන් ලබා දීමට ධර්මරාජ ක්‍රීඩකයන් උත්සාහ කරන මන්ද මේ වනට කිංසුට් ඉනිමේ දවේගේ කල්ලු දෙකම දවා ගැනීම සමත් වුණේ පුරුදු පෙරේරා. කෙසේ වුවත් ධර්මරාජ කණ්ඩායමේ පන්දු යවන්නට නොදැවි කඩුලේ සිටි ආදිශිරිප් සහ ගමජකමගෙන් යම්කිසි පීඩනයක් ඔවුන්ටත් ඇති කිරීමට ආපසු සූදානම් වෙනවා. වැරින් පාරක් එල්ල කරන නමුත් පන්දුව රැක ගැනීම සමත් වෙනවා. දක්ෂ ලෙස පන්දුව රැක ගන්නවා. නිසලාබේ රත්න ක්‍රීඩකයා විසින් තමයි පන්දුව රැක ගන්නේ. පුරුදු පෙරේරා නැවත පන්දුව බාර දෙනවා. අවසාන කඩුල දැවි ගිය නිසින්ද නිකේෂලගේ කඩුලෙන් පසුව ආදිශිරිප් සහ කවිචගමිත අගනා සබතාවයක් මේ වනට ඔබට පෙනියන ඇති අගනා සමතාවයක් පවත්වාගෙන යනවා. ඉතා හොඳ පීඩනයක් ධර්මරාජ පන්දු යවන්නන් මෙත කිංසුට් පිටිකරුවන් විසින් ලබා දී තිබෙනවා. මේ තවත් ලකුණු 196 ඉලක්කයක් තමයි හබා යන්නේ මෙන්න 87යි කළු දෙක. ඔය අවස්ථාවේදී ප්‍රබලින් යනවා ආදිල් ශරීෆ් ලකුණු 36කට පන්දුවර 68ක් තුල මේ ආසමේ අගනා විශිෂ්ට කඩුල ලබා ගන්නේ ධර්මරාජ කණ්ඩායමේ අගනා විශිෂ්ට පන්දු යවන පුලින්දු පෙරේරා විසින්. පුරුදු පෙරේරාගේ කැදවීම සාර්ථක වෙනවා. පුරුදු පෙරේරා මෙම ඉනිමේ ලබාගත් තෙවන කඩුල ඒ සමග ඔහුගේ මුළු තරගය තුල කඩලු 7ක් දවා ගැනීම සමත් වෙනවා. දැන් කිංසුට් කණම ලකුණු 88යි කඩලු 3යි. ඔබට මේ දිසන්නේ පුනරුපණය පිත්තේ අග වැඩි කඩලු රකින්නා වෙත පන්දු ඇදියට වක්කාමේ පෙනියන්නේ අති විශිෂ්ට පන්දුවේ පුලින්දු තුන්නිරියව ක්‍රීඩක පුලින්දු පෙරේරා විසින් අපිට පෙනෙනවා පිත්තේ ඇතුළත අග්‍රේ පැවතුණු පන්දුව ඉතාමත් හොදින් ආරක්ෂාකාරව කල්ලොක්කගෙන ඉසුරු පානලිසෙන් රැකෙනවා. ලකුණු 36ක් ලබා ගන්නවා. ආදිල් ශරීෆ් පන්දු 79 ඇතුළ ඔහුගෙන් මත 4 පාරවල් 3ක් ඇතුළක් දෙනවා. 52.17ක ලකුණු ලබා ගැනීමේ වේගයක් ඔහුගේ ඉනිම තුල ක්‍රියාත්මක වනවා. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Nestle, good food, good life. Keel's Crest Naimeris sausages, the bite that bites back. Yoda balati viruekumen, sabi balapen men, power tool. Ben Power Tool, වැටෙත් ගොඩ අපිත් ගොඩ. ආදි ශරීෆ්ගේ බිඳ වැඩියාම සමග තුන්වන කඩුව සඳහා පිතිකරණය සඳහා ලැබෙන්නේ නේනුක අවුරුදු 16ක නේනුක විසින්. පළව පන්දුවේ තම ආරක්ෂාකාරය පිළිගන්නවා නේනුක විසින්. කිංසුට් කණ්ඩායමට 116 වෙනි සුළු හිත සංග්‍රාමයේ
කුසලානේ ලබා ගැනීමට තවමත් ඉදිරියට ඇත්තේ 100 ලකුණු 109ක් පමණයි. තුන්වන කළුවේ ලකුණු 79ක් පන්දුවක්. ලකුණු 79ක සම්මතතාවයක් කිරීමට කබිජ ගමගේ සහ ආදිල ශරීර සමත් වන එම සම්මතතාවය පුරුදු පෙරේරා විසින් දක්ෂ ලෙස අවසන් කරන ඒ 23 වන පන්දුවාර අවසන් ලකුණු සංඛ්‍යාව 87යි කළු 3යි. Butter uturana naan epa EGB නැතුව එපා කර ගාන බාබකියු එපා EGB නැතුව එපා pepperoni pizza එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා. මේ ක්‍රියාත්මක වීම නියමිතව තිබෙන්නේ 23 වන පන්දුවාරයයි. මේ දක්වා ලකුණු ලබා ගැනීම වේගයකින් සුඩ් ඉනිමේ ලකුණු 3.78ක් පෙර පන්දුවාරයේ කිසිදු ලකුණක් ලබා ගැනීමට කින්සු ක්‍රීඩකයන් සමත් වන්නේ නැහැ. ඇත්තටම කවිජේ කමගේ ගැන කතා කරනකොට මධ්‍යම පළාත් 17න් වයස අවුරුදු 17න් පහළ කණ්ඩායමේ සමාජිකයෙක් වෙනවා. ඒ වගේම කින්සුඩ් විද්‍යාලයේ තුන්වෙනි අතිවිශිෂ්ටම තුන්වෙනි ක්‍රීඩකයාද කවිජේ කමගේ නාමය අත් කරගෙන තිබෙනවා. පන්දුවේම සදා කොනාජෙද සිල්වා කැදවා තිබෙනවා. ඔනාජිත් සිල්වාගේ පන්දුහාට නොදැවි ලකුණු රැස් කර ගැනීමට කවිජ කමගේ ඉතින් යම්කිසි තාක්ෂණික අනුකූල කිතියන මේකේ දෙන බවක් තමයි පෙනෙන්නේ. ආවර මේ අවස්ථාවේදී පෙනියන්නේ කවිජ කමගේ කඩුල තවා ගැනීම සඳහා ඔනාජිත් සිල්වාගේ පන්දුහාට 30 yard එකකින් ඉවතට තමයි ප්‍රතිකරණය දෙන්න හදාම පන්දු රැකීමට දබා තිබෙන්නේ. ඕමනිත තමත ආක්‍රමණශීලී පන්දු පිටියක් කින්සුඩ් පිටකවරන් වෙත කින්සුඩ් පිටුවන්ග දෙල්ල කිරීමට කර්මරාජගේ කණ්ඩායම ක්‍රීඩකයන් විසින් සමත්ව තිබෙනවා. කඩුව ලබා ගැනීමෙන් අනතුරු ලකුණු ලබා ගැනීමට සමත් වෙන්නේ නැහැ. නිලකුණු පන්දුවක්. මේ අවස්ථාවේ පිනියන්නේ ධර්මරාජ කණ්ඩායමේ පන්දු යවන්නන් කවිච ගමගේගේ කඩුල්ල ධර්මරාජ කණ්ඩායමට අවශ්‍ය කවිච ගමගේ කඩුල්ල දවා ගැනීම සඳහා ගුඩ් ලෙන්ත් එකේ බෝල් කරමින් කවිච ගමේට යම් කිසි පීඩනයක් ඇති කරන බව තමයි මේ අවස්ථාවේ පිනියන්නේ. එනත ෆුල් ටොස් පන්දුවක්. ෆුල් ටොස් පන්දුව පෙරලා ලකනවා. පන්දුව කෙලිම 4 සීමා පසු කරනවා. යනවා කවජ සිල්වා තවත් 4 පරසමගෙන් කින්සුඩින්ම ශක්තිමත් කරනවා. දැන් ලකුණු සංඛ්‍යාව 54 දක්වා ඊළඟව ගන්නවා. ඔහුගේ ලකුණු සංඛ්‍යාව කින්සුඩ් ඉනිමේ මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 91යි කළු 3යි. පන්දුව 23යි පන්දු 4ක් අවසානයේ. පීරදී ඔබට පුනරුපණ දැක ඇති. කවිච ගමගේ විසින් ඔනාජිත් සිල්වාගේ පන්දුව නිවැරදි ආකාරයට පිටතර ලැබෙන ස්ක්වෑලේ කලාපය හරහා ඉතා මනාව ස්ථානගත කරලා තමයි 4 පහ ලබා ගන්නේ. එම 4 පහ සමගින් පෙර පන්දු වාරයේ පැවති පීඩන යම්තා දුරට අඩු කර ගැනීමට කින්සු ක්‍රීඩකයන් සමත් වෙනවා. පන්දුව පිටත අක්‍රේ වැදී නැවතත් යනවා. 4 සීමාව ආසන්නයේදී පන්දුව රැග්ගැනීම සමත් වන ධර්මරාජ ක්‍රීඩකයන් විසින් ඒ සමගින් 1 ලකුණක් පමණයි කින්සු විද්‍යාලය කණ්ඩායම රැස් කර ගැනීමට හැමවන්නේම පන්දුවේදී. මේ ක්‍රියාත්මක ගන්න 23 වන පන්දුවාරයේ අවසාන පන්දුවයි. 23 වන පන්දුවාරයේ අවසාන වීමට ප්‍රථම කවිජ ගමගේ සහ නේනෝ විසින් ඉතාම අගනා සමතවයක් පවත්වාගෙන යන්නේ නැහැ මේ අවස්ථාවේදී. කෙසේ වෙතත් කින්සුඩ් කණ්ඩායමේ දුවදී දවා ගැනීම ලබා ගැනීමට හැකිවන්නේ නැහැ. 24 වන පන්දුවාරයේ අවසානයේ කින්සුඩ් කණ්ඩායම ලකුණු 93ක් කටයුතු කළා. ඒ කෙලිම කඩුල්ලේ වැදුණා නිසක වශයෙන්ම දවා ගැනීමක් ලෙස දවා ගැනීම තිබූ අවස්ථාවක්ද කියා හිතනවා අපි බලමු. පොරූපණ වගේ පෙන යන මේ අවස්ථාව කඩුල්ල වෙත හරියාකාරව එල්ල කිරීමට පන්දු රකින්න සමත් වන්නේ නැහැ අවස්ථාවේදී. ඒ සමගින් නිමවන්නේ තරගයේ 24 වන පන්දුවාරය.
කිංසුඩ් කණ්ඩායම ලකුණු 92යි කඩලු 3යි කවිජගමගේ ලකුණු 55ක් සන්නේනුක දිසානායක තවමත් ලකුණු ලබා ගැනීම ආරම්භ කර නැහැ. යෝධ බලති විරුවෙකුමෙන් සවි බල පෙන්වයිමෙන් මෙන් power tool වැඩෙත් ගොඩ අපිත් ගොඩ පන්දුවේම සමගින් නැවතත් පොළුදු පෙරේරා කැදවා තිබෙනවා. පෙර පන්දුවර දෙව කඩුවලක් ලබා ගැනීම සමත් වෙනවා කිංසුඩ් විද්‍යාලයේ. කිංසුඩ් කණ්ඩායම මේ වන විට ධර්මරාජ කණ්ඩායමේ තම දෙන්නින්වට වඩා යම්කිසි ලකුණු ගානකින් සහ කඩලු ගානකින් ඉස්සරහින් සිටිනවා බව තමයි පෙනියන්නේ. ධර්මරාජ කණ්ඩායම මේ වන විට කඩලු තුනක් ඔවුන්ගේ දැවී ගියේ ලකුණු 51කට වගේ නිකන් 51කට වගේ ආසන්න ගානකට අඩු ගානකට තමයි ඔවුන් දැවී ගියේ. නමුත් කෙසේ වුවත් ඔවුන්ගේ දෙවන කඩුල සහ තුන්වන කඩුල්ලෙන් පස්සේ ඔවුන් කිසියම් යමා සම්බන්ධතාවයක් පවත්වාගෙන යනවා. පොළුදු පෙරේරා මෙන්නට කල්ලු 3ක් ලකුණු 27 පන්දු වාර 7යි පන්දු එකක් තුල දවාගෙන සමත්ව තිබෙනවා. ඊටමත් හොඳින් ඔව් තනතිරුවේ ස්වභාවය හරියට තේරුම් ගනිමින් පන්දු වෙන ආකාරය තමයි අපිට පෙනී යන්නේ. කිංසුඩ් ඉනිමේ මේ දක්වා බෙදවතුණු කඩුළු ත්‍රිත්වයම ලබා ගැනීමට සමත් වූ පොළුදු පෙරේරා විසින් ඔහු පළමුවෙනි මේදී කඩුළු 4ක් දවා ගැනීම සමත් වුණා. ඒ සමගම දෙවනි දිමේදී අද පිටකරුවක වශයෙන් ලකුණු 32ක් ලබා ගැනීමට ඔහු සමත් වෙනවා. ඔබට මේ පෙනියන්නේ ප්‍රේක්ෂකයන්ගේ ක්‍රීඩාව නැරඹීම සඳහා තිබෙන උද්‍යෝගිමත් බව සහ ඔවුන් විසින් ක්‍රීඩා ලෝලියන් විසින් තම පාසල වෙනුවෙන් ලබා දෙන සහයෝගය තමයි ඔබට මේ පෙනියන්නේ. තවත් ලකුණු 103ක් පමණයි කිංසුඩ් කණ්ඩායමට අවශ්‍ය තිබෙන තරගයේ ජයග්‍රහණය සඳහා ධර්මරාජ පිළිදෙන ගත තවත් කළු 7ක් අවශ්‍යයි. තරගයේ ජයග්‍රහණය සඳහා පුරුදු පෙරේරා තුන්වෙනි අවු ක්‍රීඩකයා මේ පන්දු යෑමට සූදානම්. පොද පන්දුවක් අවස්ථාවේදී පුරුදු පෙරේරාගෙන් පිටකරුවා තුලට පන්දු පැමිණියත් ඊපස්සේ පිටකරුවා පන්දුව නිදැල්ලේම ඉසුරු පෙරේරා කල්ුවගෙන කෙඩගාද පන්දුව ඇදී යනවා. ආරක්ෂාකාරී පියවරක් ඒ අවස්ථාවේදී අනුගමනය කරනවා. අපිට පෙනියන්නේ පොළිඳු පෙරේරාස්නේ විකට් ටු විකට් බෝල් කරන ආකාරයක්. කෙසේ වුවත් ඔහුගේ දෙවන පන්දුව කඩුල්ලෙන් ඉවතට තමයි ඔහු පන්දුව යැවීම සිදු කළේ. නැවතත් පන්දුව නිදැල්ලේ හැරීමට සමත් වෙනවා. උදෑසන තිබූ සෞම්‍ය කාලගුණය මේ වන විට අද ඊයේ දවසට වඩා අද දවසේ මේ වන සවස් භාගය වලට ඉතාම යහපත් අයකට තමයි පැවැත්වෙන්නේ. ඔව් ඒ අවස්ථාවේදී හතරවන කඩුල බෙදා දෙනවා පොළුදු පෙරේරා තමන්ගේ හතරවන කඩුල ධර්මරාජිනි මේ කඩුල ලබා ගැනීමේ නැංගුරුන වෙමින් අවස්ථාවේදී කඩුල 4ක් දැන් මේ අවස්ථාව වෙන විදිහට යන කිංසුඩ් කණ්ඩායම හතරවන කඩුල බෙදා යන ලකුණු 94යි දැවියන්නේ නෙනකො දිසානායක ඔහුට ලකුණු ලබා ගැනීමට අවස්ථාවක් හිමිවන්නේ නැහැ. පුරුදු පෙරේරා ක්‍රියාත්මක වෙන පුරුදු පෙරේරාගේ කැදවීම නැවත සාර්ථක කරමින් තවත් එක් කඩුලක් ලබා ගැනීම ධර්මරාජ විද්‍යාලයේ ක්‍රීඩකයන් සමත් වෙනවා. ඔබට මේ දිසානේ පුංගුපුනේ එයාත් පෙර පරිදි කඩුල්ල වගේම විත්‍ය අගවැදී තමයි පන්දුරකින් නැස්ස යන්නේ. මේ අවස්ථාවේ පිටියෙන් ඉවතර යන නේනුක දිසානායක පන්දු 7ක් තුලදී කිසිදු ලකුණු රැස් කිරීමට සමත් වෙන්නේ නැහැ. පුරුදු පෙරේරා ප්‍රථම ඉනිමේදී කඩුළු 4ක් දවාගෙන සමත් වෙනවා. දැන් නැවත මෙම දෙවන ඉනිමේ දවාගත් සියලුම කඩුළු 4 පුරුදු පෙරේරා තමයි දවාගත්තේ. නව ක්‍රීඩක බරණ රත්නායක තමයි මේ අවස්ථාවේදී පිටිය තුරට ගමන් කරන්නේ හතරවන කඩුල්ල කවිජගමගේ සම්බන්ධතාවය පවත්වා ගැනීමට. දැන් මේ ක්‍රීඩාංගණය තුල පෙනියන තරගයේ දෙපිළටම ඇදී යන ආකාරයක තමත් තීරණයක් සහිත අවසන් වීමට හැකියාවක් තිබෙන තරගයක් බවයි පෙනියන්නේ. තමත් කාලගුණයත් තමත් සෞම්‍ය තත්ත්වයක පවතින යනුව වර්ෂාවෙන් බාධාවක් ඇති වේවයි කියමද නොහැකි. නව ක්‍රීඩක බරණ රත්නායක අවුරුදු 17ක් වයසේදී දකුණත් පිටිකරු
පුලින්දු පෙරේරා අති විශිෂ්ට පන්දු යැවීමක් ඔහු විසින් තමයි ධර්මරාජ කිංසුට් කණ්ඩායමේ කඩලු 4ම දවාගන්නේ. එක ලකුණක් සඳහා පැති මාරු කර ගන්නවා මේ අවස්ථාවේදී. ඒ සමගින් නිමවන කිංසුට් නිමේ 25 වන පන්දු වාරය මූල ලකුණු සංඛ්‍යාව 93යි කඩලු 4යි. කවජගම ගෙනදුවේ ලකුණු 56යි. බාන රත්නායක එක් ලකුණයි. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Emmerich, experience the world. Here goes another ball. Brilliant defend by the batsman. Kingswood College has 196 runs as their target. Gets that. Kingswood College Candy are 94 for 4 now. Barana Ratnayaka batting at 1, Kavijagamage at 56. We can see quite remarkable fielding from Dharmaraj College Candy. Here comes the next delivery. Drives that through straight to the fielder. Both the batsmen are trying to do their best for the teams. Ten overs remaining in the day today. At a target of 102 runs. Dharmaraj College needs 6 wickets to win. Here's Ajit De Silva with the ball. Wrong throw by the fielder. Kavijagamage batting at 56 from 67, an unbeaten half century. Well done, Kavijagamage. Kavijagamage is maintaining his pace between his wickets. Kavijagamage, can he survive till the last? A slight change in the field setting there. The audience is thrilled for the 116th battle of the Maroons today. Am I right, Akif? Definitely, yes. The audience are getting higher and higher, coming here to witness this 116th battle of the Maroons here. The Pallekale International Cricket Stadium is filled with joy and excitement today. Definitely, yes. Here comes the next delivery. Straight to the fielder. The Kingswood batsmen are using definitely the defensive mechanisms now because they know that they need to manage their wickets between their overs. Definitely, yes. 95 for 4. Dharmaraj College have trattled back into Kingswood's innings. Here comes on Ajit De Silva.
the end of the 26th over. The scores are at 95 for 4. Butter uturana naan epa EGB නැතුව එපා කර ගාන barbecue එපා EGB නැතුව එපා pepperoni pizza එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා. We are back in the game, the 116th Battle of the Maroons. Yes, and Kingswood College needing 101 runs from 9 overs. That's pretty far from 10 plus run rate required from here to win the big match, 116th Battle of the Maroons. And when talking about the last over, it's a quite remarkable over by Onajit De Silva. Just 1 run of it. Brilliant bowling by Onajit De Silva. Kavi Jagamage maintaining his wicket carefully, I see. That is excellent work from Kavi Jagamage. Varana Ratnayaka on strike. Here comes Polindo Pereira. Lofts it and passes the field there. He'll get a single though. They change their sides for a single. Kavi Jagamage coming back in strike. The Rajans fielders are dedicated to stop the runs that are going through the Kingswood team. And the Straight to batsman long on and gets a single through that. Polindo Pereira with the ball again. Brilliant stroke by Varana Ratnayaka, but straight to the field there. Sudha 97 for 4. We can see that the Rajans players has tightened the field. Varana Ratnayaka tries to do his best for his team. All the 4 wickets in the second innings has been taken by Polindo Pereira. Gets a single through it. Kingswood are 98 for 4 now. When talking about Polindo Pereira, he's a good bowler with 37 wickets. He's an excellent all-rounder throughout Dharmaraja College. Playing as a third-year player, I guess. Oh dear, slightly misses that leg stump. That's excellent bowling from Polindo Pereira. At the end of 99th over, at the end of 27th over, Kingswood College Candy are 99 for 4. Heels Crest Naimir's sausages, the bite that bites back. Maggi Papare Spicy Chicken Flavor Noodles. Niyama spicy gatiyai chicken rasayai. Spicy venasata set wenna. Nestle. Good food, good life. Ladies and gentlemen, when talking about Kavi Jagamage has taken more than 1,000 runs in both one-day and test matches. An excellent player. Brilliant defense by Kavi Jagamage there.
comes the next delivery. Full toss ball. Straight to the fielder. Gets a single through it. Both the batsmen are doing pretty good and they are pretty careful about their batting. Kingswood College Kandy are 100 runs up for losing 4 wickets. Excellent partnership between Kavija Gamage and Abdul Sharif. Varana Ratnayaka must support Kavija Gamage now. More 7.4 overs to go in the day. Short and straight to the fielder. Varun Ratnayaka striking. Wonderful shot by Varana Ratnayaka, gets a single throughout that. Varun Ratnayaka, right arm fast medium bowler, has taken 40 runs in his best inning. Here comes the next delivery to Kavija Gamage. Straight to the field there. We said that Onajit De Silva delivers the ball quite well. Definitely, yes. Dharmaraj College has scuttled back into the Kingswood innings, which stopped Kavija Gamage's scoring rate too. Onajit De Silva going good at this stage now. Excellent pace by Onajit De Silva. Here comes the next ball. Slightly over the bowler's head. So that's the end of the... That's the end of 28th over. The Kingswood College Kandy are 101 for 4. මේ පාර 2019 මේ ජෝග්වේ පේපර් එකේ දෙවනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද ඒ හැම දෙයක්ම අපි බලන්න ඕනේ. ප්‍රධාන වශයෙන්ම අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථානවලට ජලය ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබුණොත් ඒ 120 අර සිද්ධාන්තම ලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහුවෙලා එක වෙන්නේ. Watch out the scoring areas there. Kingswood College Kandy 101 for 4. Lofts that straight and drops the catch there. Oh dear, what a crucial moment is this in this match. Catches being dropped are very crucial for Dharmaraj College Kandy now. More 7 overs to go in the day. Here comes Pulindu Pereira. Loves that again. Gets through that. Will it run for 4? No, it doesn't. It was so near for a boundary, but it was taken by the Dharmaraj team. Kingswood College trying to go all the way from here to get that 93 runs target of 7 overs. Here comes Pulindu Pereira again. Great bowling by Pulindu Pereira, keeping his line outside leg stump, trying to give some room to the batsman. Here comes Pulindu Pereira again.
edged and that did not carry to the fielder. Slip was far behind from where the bowler pitched the ball there. I see that Pulindu Pereira has great comebacks within his own. Loves that over and that's a six. Barana That's a Ratnayaka six, strikes lady. a six. That's a Kingswood six. innings. Well done, Bharatnayaka. Nice one there. That's what everybody needed right now. There's the spirit. Watch out that delivery. Just lofts that over, covers to get that double bounce. That was a beautiful shot there. A proper shot. Watch out the timing at that shot. Excellently timed by Barana Ratnayaka. Definitely, definitely. Defends the very next ball. Good tactics by Barana Ratnayaka here. At the end of the 29th over, Kingswood College Kandy are 109 for the loss of 4. Keel's Crest Naimere sausages, the bite that bites back. පන්දුවාර 29ක් අවසානයේදී කිංසුඩ් විද්‍යාලය ලකුණු 109යි කඩලු 4ක් දෙවි. කවිජගමගේ සමගින් බර්ණ රත්නායක තවමත් පිටිය ක්‍රීඩා කරමින් සිටිනවා. ධර්මරාජ විද්‍යාලය නායකයා ඉතාමත් මැනවින් තම පන්දුව වන්නන්න යොදාගෙනමින් කිංසුඩ් කණ්ඩායමට එරෙහිව පීඩනයකට නැගීමට උත්සාහ කරත් කිංසුඩ් පිතිකරුවන් ඉතාමත් උද්‍යෝගයෙන් සහ ඉතාමත් මැනවින් තමගේ පිතිකරන තාක්ෂණය භාවිතා කරමින් ලකුණු රැස් කරමින් සිටිනවා. ධර්මරාජ නායකයා උත්සාහ කරන්නේ එක්කන්තයකින් වේග පන්දුව යවන්නේ කොකදපා ඔවුන්ට විරුද්ධ කිංසුඩ් කණ්ඩායමට පීඩනයකට නැගීමෙන් අනෙක් අන්තයෙන් දගපන්දු යවන්නේ පැමිණ ගෙන්වා කඩලු ලබා ගැනීමටයි. නමුත් එම උත්සාහය ව්‍යාර්ථ කරවමින් පිතිකරුවන් ධර්මරාජ පන්දු යවන්නට වැරෙන් පහර දෙන ආකාරයක් දිස්සෙනවා. පන්දුවට පාර දෙන්නේ කවිජගමගේ සමගින් බර්ණ රත්නායක. මෙවැනි විට බර්ණ රත්නායක සමගින් කවිජගමගේ ඉතාමත්ම හොඳ සමතාවක් ගොඩනගා ගෙන තිබෙනවා. ප්‍රතිසවන්නේ පුනරූපණය. මේ අවස්ථාවේදී කිංසුඩ් ක්‍රීඩකයින් වේගයෙන් පන්දුවට පහර දෙමින් ලකුණු රැස් කිරීමට උත්සාහ කරන ආකාරයක් දිස්සනවා. ඔවුන්ට අවශ්‍ය ඇත්තේ මෙම තරගයේ නිමාවක් දැකීමටයි. වසර 7කට පසුව තරගයේ නිමාවක් දැකීමට අපට අවශ්‍යයි. මෙවැනි විට කිංසුඩ් විද්‍යාලයේ දල ලකුණු රැස් කිරීමේ වේගය 3.74ක් ලෙස සටහන් වන්නේ ලකුණු පූර්වයේ. කවිජගමගේ මෙවැනි විට ලකුණු 59ක් තම කණ්ඩායම වෙනුවෙන් රැස් කරන්න සමත් වෙලා තියෙනවා. අවසාන කඩුල වශයෙන් නේනුක දිසානායක දැවි ගොස් තිබෙනවා. ලකුණු බිඳුවකට පන්දු 7කට ඔහු මුහුණ දී තිබෙනවා. කිංසුඩ් විද්‍යාලය තම දෙවෙනි නිම ආරම්භ කළේ ලකුණු 196ක ඉලක්කයකටයි. දැන් ඔවුන් 109ක් ලබාගෙන තිබෙනවා. අපි බලමු. ඔවුන්ට හැකියාවක් ලැබෙවිද? වසර 116ක ඉතිහාසයක් තිබෙන සුලෝහිත මහා සංග්‍රාමයේ කිරුළ තම පාසල වෙත රැගෙන යාමට කිංස් පිතිකරුවන් හොඳ උත්සාහයක නිරත වෙනවා. වේගයෙන් ලකුණු රැස් කරමින් ඒ අතරතුරේදී ධර්මරාජ පන්දු යවන්නන් උත්සාහය අත් නොහැර තම පන්දු යැවීමේ රිද්මේ ඒ ආකාරයෙන්ම පවත්වා ගැනීමෙන් කඩලු ලබා ගැනීමට උත්සාහ කරන ආකාරයක් දිස්සෙනවා. තාමත් කඩුලේ රැඳී සිටින්නේ කවිජගමගේ සමගින් බර්ණ රත්නායක. එවැනිට ඔවුන්ගේ සමතතාවය ලකුණු 16ක්. ඉතින් ඒ වගේම අපි අත්‍යවශ්‍යම කතා කරන්න ඕන පිටියෙන් පිටත ප්‍රේක්ෂාගාරය පිළිබඳව. මෙවැනි විට ඉතාමත්ම උද්වේගකර අවස්ථාවක ප්‍රේක්ෂාගාරයත් ඉතාමත්ම උණුසුම්. පාරකෙල කරනවා ලකුණක් සඳහා පැතිමාරු කර ගන්නවා. එනුව සමස්ත ලකුණු සංඛ්‍යාව ලකුණු 110යි කඩලු 4යි. ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් 29 වන පන්දුවාරය යොමු කරන්නේ ඔනාජිත් ද සිල්වා. කිංසුඩ් කණ්ඩායමේ ජයග්‍රහණය සඳහා තවත් ලකුණු 86ක් අවශ්‍ය තිබෙනවා. ඔවුන්ට කඩලු 6ක් අතතිව තිබෙනවා ඔවුන්ගේ ජයග්‍රහණය හඹා යාම සඳහා.
බාරන රත්නායක පහරක් කළගෙන උත්සාහ කරත් අසාර්ථකයි. ලකුණක් රැස් කරන අවස්ථාවක් නැහැ. ඔනාජිත්ව සිල්වා තම රිද්මය මනාව පාලනය කරගනිමින් හොඳ පන්දුවයක නිරත වෙනවා. අනෙක් අන්තයේ පන්දුව වන පොලිදු පෙරේරාට මනා සහයෝගයක් දක්වමින් තම පන්දුවාරය මනා පාලනයකින් යුතුව නිම කිරීමට ඔහු ඉතාමත් දක්ෂකම් පාන බව පෙන්වනු කර. ඔබට දිස්සුවේ පුනරූපණය බාරන රත්නායක තාක්ෂණ පහරක් කළගෙන ගියත් අසාර්ථකයි. බාරන රත්නායක සමගින් කවිජ ගමගේ ලකුණු රැස් කිරීමේ යම්කිසි හදිසි ස්වභාවයක් පෙන්වනවා. ඔනාජිත් සිල්වාගේ පන්දු යැවීම ගැන කතා කළොත් ඔහු පන්දුවේ පන්දු වර්ධයක් අවසානයේදී ලකුණු සංඛ්‍යාව ලකුණු 110යි කඩලු 4යි. Maggi Papare Spicy Chicken Flavor Noodles. Niyama spicy gatiyai chicken rasayai. Spicy venasata set wenna. Nestle. Good food, good life. Keel's Crest Naimiri sausages. The bite that bites back. මේ පාර 2019 ජෝග්‍රේ පේපර් එකේ දෙවනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද ඒ හැම දෙයක්ම අපි බලන්නකෝ. ප්‍රධාන වශයෙන්ම අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථානවලට ජලය ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබුණොත් ඒ 130 අර සිද්ධාන්තම ලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහුවෙලා එක වෙන්නේ. ඔබට දිස්සනවා ලකුණු සටහන නිරෝෂාන් පද්මසේකර ලකුණු 1යි ආදිල් ෂෙරිෆ් ලකුණු 36යි නිසඳු නිකේසල ලකුණු 0යි කවිජ ගමගේ ලකුණු 60ක් රැස් කරමින් නොදවී කඩුලේ දිසිනවා. ඔබට දිස්සන්නේ ධර්මාජ විද්‍යාලයේ පන්දු යැවීම පුලින්දු පෙරේරා දක්ෂ පන්දු යැවීමක නිරත වෙමින් කඩුළු 4ක් දවා ගන්න සමත් වෙනවා. ඒ වගේම ඔනාජිත් සිල්වා අරෝෂ මහගෙදර සමගින් නිසලා බේරත්න පන්දු යැවීමේ නිරතව තිබෙනවා. දිස්වන්නේ කඩුළු බිඳ වැටීම කිංසුනි මේ කඩුළු 4ක් බිඳ වැටී තිබෙනවා. ඒ කඩුළු 4ම ලබාගෙන තිබෙන්නේ පුලින්දු පෙරේරා විසින්. පුලින්දු පෙරේරා පිත්තෙන් දස්කම් දක්වූ ක්‍රීඩකයා මේවර පන්දුවෙන් දස්කම් දක්වන ආකාරයක අපට පෙනියනවා. ඔව් විනිසුරුවන් සටහන් කරන්නේ අවසාන ඕරාව ලෙසයි. ඒ අනුව තවත් පන්දු වාර 15ක් ඉතිරිව තිබෙනවා මේ අවසාන ඕරාවේදී. අවසාන හෝරාවේදී පන්දු වාර 15ක් ඉතිරිව තිබෙදී කින්සුට් කණ්ඩායමට ලකුණු 86ක් හඹා යාමට අවශ්‍යයි. කඩලු 6ක් අත තිබෙදී ලකුණු 86ක් හඹා යාමට අවශ්‍යයි. කින්සුට් කණ්ඩායම ජයග්‍රහණය කිරීම සඳහා පන්දු වාර 15ක් ක්‍රියාත්මක කළ යුතුයි ඉදිරි පැයේ කාලය තුල. එම හෝරාව තුළ පන්දුවාර 15 ක්‍රියාත්මක කිරීමට නොහැකිව හොත් පන්දුවාර 15 ක්‍රියාත්මක කරන තෙක් තරගය දීර්ඝ වනවා ඇති. එනුව තවමත් කඩුල්ලේ රැඳී සිටින්නේ බාරන රත්නායක සමගින් කවිජ ගමගේ. කවිජ ගමේ මෙවන විට ලකුණු 60ක් රැස් කර තිබෙනවා පන්දු 79කදී. කිංස් විද්‍යාලයට තවමත් ලකුණු 86ක් අවශ්‍යයි Tamanගේ ජයග්‍රහණයට. ධර්මරාජ නායකයා පන්දු යැවීම සඳහා නිසල අබේරත්න ක්‍රීඩකයක් ඇදවනවා කඩු පන්දු යැවීම සඳහා නිසල අබේරත්න ක්‍රීඩකයාට වගකීම හිමි වෙනවා. මෙම කඩුල්ල බිඳ දමා කවිජ ගමගේ කඩුල්ල බිඳ දමා අවශ්‍යම කඩුල්ල බිඳ ගැනීමට නිසල ගම් අබේරත්න ක්‍රීඩකයාට තම වගකීම පැවරෙනවා.
ප්‍රබල ඉල්ලීමක්. නමුත් විනිසුරු නිහඬයි. නිස්සල අබේරත්නගෙන් දක්ෂ පන්දු වීමක්. ඉල්ලීමක් කරන නමුත් අසාර්ථකයි. විනිසුරු ලබා දෙන්නේ නැහැ. ඔබට දිස්වන්නේ පුනරූපණය. කෙටි කර වූ පන්දුව මේ වන විට කින්සුරු විද්‍යාලයේ සියලු බලාපොරොත්තු නැති තිබෙන්නේ කවිජිගමගේ සහ බාර්න රත්නායක මතයි. නිසල අබේරත්න ධර්මරාජ විද්‍යාලයේ ලාබාලද වේග පන්දු යවන ක්‍රීඩකයා කඩුල්ලක් ලබා ගැනීමේ අරමුණින් නැතුව පන්දු යවනවා. නැවතත් ප්‍රබල ඉල්ලීමක්. නමුත් තාමත් විනිසුරු නිහඬයි. ලබා දෙන්නේ නැහැ කඩුල්ල. පන්දුවට පහර දෙන්නේ මැඩවින් පන්දුවට පහර දෙමින් සිටි කවිජගමගේ කින්සුට කණ්ඩායම වෙනුවෙන් ලකුණු 60ක් රැස් කරගත් කවිජගමගේ පන්දුවට පහර දෙන්නේ මනා තාක්ෂණිකයින් යුතුව පන්දුවට පහර දෙන පිතිකරුවෙක්. මේ විට කිංසුරු විද්‍යාලයේ දල ලකුණු රැස් කිරීමේ වේගය 3.63ක් ලෙස සටහන් වන්නේ. කවිජගමගේ යම්කිසි පාදයේ ආබාධයක් සහිතවයි ක්‍රීඩා කරන්නේ අද. අපි දුටුවා පෙර පන්දුවකදී කවිජගමගේ පාදයේ යම්කිසි ආබාධයක් සිදුවනවා. ඒත් සමග ඔහු තවදුරටත් කිංසුරු විද්‍යාලය වෙනුවෙන් Tamanගේ සහාය දිරිමත්ව දක්වන ආකාරයක් තමයි අපට පෙනියන්නේ. එයින් පෙනී යනවා කිංසුරු විද්‍යාලයට අද තරගයේ ජයග්‍රහණයේ වැදගත්කම. ආබාධ තිබියදී ඒවා නොසලකා හර ඉතාම දිරිමත්ව ක්‍රීඩා කරනවා තම පාසලේ ජයග්‍රහණය තම පාසලේ ගෞරවය රැක ගැනීම සඳහා. අත වශයෙන්ම කවිජගමගේ 115 වන සුලෝහිත මහා සංග්‍රාමයේ දක්ෂතම ක්‍රීඩකයා කවිජගමගේ අදත් Tamanගේ වගකීම එලෙසම ඉටු කරන ආකාරයක් අපට දැක ගන්නට පුළුවන්. තාමත් ආබාධ තිබෙද්දී පිටියේ රැඳී සිටිනවා කවිජගමගේ. මේ ඔබ දකින්නේ පසුගිය පන්දුවේ පුනරූපණ ඉල්ලීමක් කළත් විනිසුරුවරයා නිහඬව සිටියා. පහරක් එල්ල කරනවා ලෝගෝන් කලාපයෙන්. ඇදී යන්නේ 4 සීමාවටයි. ලකුණු 4ක් කවිජගමගෙන් කින්සුරු පිළට එනුව ලකුණු සංඛ්‍යාව වෙනනවා. ලකුණු 114යි. කඩුළු 4ක් දැවී කින්සුරු කණ්ඩායම පන්දු 30යි. පන්දු 3ක් අවසානයේදී. ඔබට දිස්වන්නේ පුනරූපණය. එල්ල කරන්නේ පහරක්. අලංකාර පහරක්. ඉදිරියට පැන පහරක් එල්ල කරනවා. අනර්ග ලෙස පන්දුව ඇදී යනවා 4 සීමාව ලෙසට. කවිජගමගේ අත්දැකීම් බහුල ලාබාල ක්‍රීඩකයෙක් කින්සුරු විද්‍යාලය වෙනුවෙන් මේ වන විට කවිජගමගේ සහ බර්ණ රත්නායකගේ සමතතාවය ලකුණු 21ක්. අපට පෙන්වනවා කවිජගමගේ මනා තාක්ෂණික නිදුව පන්දුවට පහර දෙන ආකාරයක්. ඒ වගේම පොලිදු නිසල අබේරත්න ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් ඉතාමත්ම හොඳ පන්දු වීමක නිරත වෙනවා. අත වශයෙන්ම කින්සුරු දෙවෙනි ඉනිම ගැන කතා කරොත් අනිවාර්යෙන්ම අපි කතා කරන්න ඕන කවිජගමගේ ගැන. ඔහු ලකුණු 50ක් අර්ධ ශතකයක් වාර්තා කරන්න සමත් වුණා. අදත් 116 වෙන කන්දරුවට රසුලෝහිත මහා සංග්‍රාමයේ කවිජගමගේ 110 වන සුලෝහිත සංග්‍රාමයේ තෙවන අර්ධ ශතකය වාර්තා කිරීමට සමත් වෙනවා. කින්සුරු දෙවෙනි ඉනිමේදී පළවෙනි ඉනිමේදී කින්සුරු නායක අමේෂ් රූපසිංහ අර්ධ ශතකයක් ලබා ගන්නවා. දෙවනි ඉනිමේදී කවිජගමගේ ලකුණු 64ක් ලබා ගැනීම නොදැවී තවමත් කඩුල්ලේ ක්‍රීඩා කරනවා. ඒ වගේම නිසල අබේරත්න පිත්තෙන් මෙන්ම පන්දුවෙන්ද දස්කම් දක්වන ක්‍රීඩකයා අපි දුටුවා. ඔහුත් අර්ධ ශතකයක් ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් රැස් කරනවා. දැන් ඔහු පන්දුවෙන් Tamanගේ වගකීම තම කණ්ඩායමට ඉටු කරමින් සිටිනවා. මෙයයි ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ අනාගතය. මෙයයි පාසල් ක්‍රිකට් කණ්ඩායම වල සුසංයෝගය. 31 වන පන්දුවාරයේ නිමවට පත්වනවා. කින්සුරු කණ්ඩායම කඩුළු 4ක් දැවී ලකුණු 114යි. අපේ ලොක්කගේ ඩ්‍රයිවර් මාතලීටවත් බෑනේ ඔච්චර වේගකින් කරත්තේ දක්කන. කවුද? ඒගොල්ලෝ මොකද ඔච්චර වේගකින් සද්ද දාගෙන හයියෙන් යන්නේ?
ඒ තමයි මේ රටේ ඉන්න දෙවිවරු. ගින්දරී 3 පන්දුවර පහර දීමට නියමිත බර්ණ රත්නායක. තාමත් කඩුලේ රැඳී සිටිනවා බර්ණ රත්නායක සමගින් කවිජ ගමගේ කිංස් විද්‍යාලය ලකුණු 114යි කඩලු 4ක් දැවි. කිංස් විද්‍යාලයට තවත් ලකුණු 82ක් අවශ්‍යයි. කඩලු 6ක් අතදිව තිබෙනවා ඔවුන්ට එම ඉලක්කය හඹා යාම සඳහා. තවත් පන්දුවර 14ක් ඔවුන්ට හිමි තිබෙනවා. ඔබට දිස්වන්නේ කවිජ කිංස් විද්‍යාලයේ සම්බන්ධතාවයන් පිළිබඳව කවිජ ගම්ගේ සහ ආදිල් ෂෙරිෆ් ලකුණු 82ක සම්බන්ධතාවයක් පවත්වාගෙන තිබෙනවා. මේ අවස්ථාවේ කවිජ ගම්ගේ සහ බර්ණ රත්නායක ලකුණු 21ක සම්බන්ධතාවයක් පවත්වාගෙන තිබෙනවා. ඒ වගේම කවිජ ගම්ගේ සමගින් යන කුදිනානායක ලකුණු 6ක සම්බන්ධතාවයක් ලබා ගැනීමෙන් කිංස් කණ්ඩායම දිරිමත් කරමින් සිටිනවා. කිංස් විද්‍යාලයේ දල ලකුණු රැස් කිරීමේ වේගය සටන් වන්නේ 3.68ක් ලෙස බර්ණ රත්නායක සමගින් කවිජ ගමගේ අවසාන පන්දුවාරයේදී ලකුණු 4ක් පමණයි ඔවුන්ට ලබාගත හැකි වූයේ. නිසල අබේරත්නගේ පන්දුවාරයේදී ලකුණු 4ක් පමණයි ඔවුන්ට ලබාගත හැකි වූයේ. ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් 32 වන පන්දුවාරය යොමු කරන්නේ. ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් 32 වන පන්දුවාරය යොමු කරනවා ඔනාජිත් සිල්වා. මැනවින් පන්දු යවන වේග පන්දු ක්‍රීඩකෙක්. තම රිද්ම ඩිසිසිය පාලනය කරගනිමින් කිංස් ක්‍රීඩකයන්ට පීඩනය එල්ල කළ හැකි ක්‍රීඩකෙක්. ඔහු එකාන්තයකින් පන්දු යවනවා මේ අවස්ථාවේදී. එලෙස සම්පූර්ණ වන්නේ කිංස් විද්‍යාලයේ 115 වන ලකුණු සීමාව. කිංස් විද්‍යාලයේ ලකුණු 115යි කඩලු 4ක් දැවි. අනර්ග පන්දු රැක ගැනීමක් ධර්මරාජ විද්‍යාලයේ පන්දු රකින්න කණ්ඩායමේ ක්‍රීඩකින්ගෙන් ඔවුන් ඊයේ දින සිටම දක්ෂ ලෙස පන්දු රැකගත්තා. නමුත් අද දිනේ අවස්ථා කිහිපයකදී උඩ පන්දු කිහිපයක් ගිලී ගියා. නමුත් ඔවුන් නැවත තරගයට අවතීර්ණ වෙමින් තරගයේ උණුසුම් භාවය වැඩි වෙමින් පවතින අවස්ථාවේ දක්ෂ ලෙස පන්දු රකිමින් ක්‍රීඩා කරනවා. තම වගකීම් අකුරට මිශ්‍ර කරමින් තම දායකත්වයේ කණ්ඩායම ලබා දෙනවා. අති විශිෂ්ට පන්දු රැක ගැනීමක්. කවිජ ගමගේ ආරක්ෂාකාරී පහරක් අනුගමනය කරමින් ලකුණු රැස් කරන්න සූදානම්. කිංස් විද්‍යාලය පිතිකරුවන් මේ අවස්ථාවේ මැනවින් පන්දු තෝරා වෙරාගෙන පන්දුවට පහර දෙමින් ලකුණු රැස් කරන ආකාරයක් දිස්වෙනවා. ඔවුන්ට ලකුණු තව අවශ්‍ය තිබෙන්නේ ලකුණු 82ක් පමණයි. එම 82 ලකුණු 82 හබා යාමට ඔවුන්ට කඩලු 6ක් අතට තිබෙනවා. එම නිසා ඔවුන් ඉතාමත් හොඳින් පන්දු තෝරා බාහිරාගෙන පන්දුවට පහර දෙන ආකාරයක් දිසෙනවා. වැරෙන් පාරක් එල්ල කරනවා ලෝකෝන් කලාපයෙන් ඇදියන්නේ 4 සීමාවට. ඒ අනුව තවත් 4ක් බර්ණ රත්නායකගෙන් කිංස් කණ්ඩායම වෙනුවෙන්. බර්ණ රත්නායක ඉහළට ඔසවා පහරවල් එල්ල කරමින් පිටිය සිසාරා 4-15 එල්ල කිරීමට ප්‍රියමනාපයක් දක්වන ක්‍රීඩකෙක්. ඔහු ඉහළට ඔසවා පහර එල්ල කිරීමට ඉතාමත් ප්‍රියමනාපයක් දක්වන ක්‍රීඩකෙක්. මෙම පහරදී ඉහළට ඔසවා එල්ල කර පහරක් ඔබ දුටුවේ පුනරූපණය අනර්ගව මානාපාලනගේ දුව එල්ල කරන පන්දුවට එල්ල කරන පහර ඇදියන්නේ 4 සීමාවටයි. එනුව ලකුණු සංඛ්‍යාව වේලනවා ලකුණු 120යි කඩලු 4ක් දැවි. බර්ණ රත්නායක සමගින් කවිජ ගමගේ ආක්‍රමණශීලී පිටිකරගෙන ඉලන ආකාරයක් ඔබට පෙනියනවා. පිට 4 පාරවල් රැස් කරමින් ඔව් තම කණ්ඩායම වෙනුවෙන් තමන්ගේ දායකත්වය දක්වනවා. දුර්වල පරිදු තෝරා බේරාගෙන පන්දුවට පහර දී ලකුණු රැස් කිරීමට ඔවුන් දෙදෙනා ඉතාමත් දක්ෂකම් දක්වන බව මෙම අවස්ථාවේදී දිසෙනවා. මනා පන්දු ඉතාමත් හොඳින් කළමනාකරණයකට විනි ආරක්ෂාකාරී පහරවල් එල්ල කරමින් දුර්වල පන්දු වලට වේගවත් පහරවල් එල්ල කරමින් ලකුණු රැස් කරමින් කිංස් ලකුණු පූර්ව ස්ථාවර මට්ටමකට රැගෙන යන බව මේ අවස්ථාවේ පෙන්눔 කරනවා.
පහරක් එල්ල කරන්න සූදානම් වුණේ නමුත් සාර්ථක නැහැ. යනුව ලකුණු සංඛ්‍යාව තවමත් ලකුණු 120යි කඩලු 4ක් දැවි. ඕනාජි සිල්වා සූදානම්. ප්‍රතිසවන්නේ පුනරූපණය. තිස් දෙවන පන්දුවාරයේ අවසාන පන්දු යොමු කිරීමට ඕනාජිත සිල්වා සූදානම්. බාරණ රත්නායක පහරක් එල්ල කරන්නට ගියත් සාර්ථක නැහැ. යනුව පන්දුවාර 32ක් අවසානයේදී කිංස් විද්‍යාලය කඩලු 4ක් දැවි ලකුණු 120යි. Kinsud 120 for 4 wickets down. Kavajigama getting the highlight. Him. 65 runs off of just 87 balls. Quite impressive for a test match. And now we are going to commence the 32nd over of the second innings of Kingswood College. Kavijagamage standing strong. Nisla Beratna bowling for Dhamaraja. Brilliantly driven, but doesn't make it through to the boundary. Yes, it makes up to the middle of deep area. Comfortably get a single right there. Right now, Kingswood only needs 76 runs to win this match. So Dhamaraja, they're getting a little bit of pressure right here. Indeed, Malik, they are in a lot of pressure right now, trying to get wickets as fast as possible, because only 4 wickets has fallen at the moment. Here we go, Nisla Beratna delivering the second ball of the over. They're appealing for an LBW and it's given. Nisla Beratna gets the wicket. At the most wanted moment, Bharat Ratnayaka goes. 5 wickets down for Kingswood. Nisla Beratna gets the wicket. What a beautiful delivery for Nisla Beratna. Here we see the replay again. Nice ball from him. A huge appeal, and this time the umpire raises his hand. Yes, of course. Bharat Ratnayaka goes for 18. It's quite impressive with a strike rate of 75. 1-6 and 1-4. It's really good from a man like the age. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed, wherever you may be. Weren't we supposed to go to the bank today? Replacing Bharat Ratnayaka is Abdul Hakam, number 55. Here we go, the replay of the last wicket. Nisla Beratna gets his first wicket of this inning. Replacing Bharat Ratnayaka, it's Abdul Hakam. "18 years old, a brilliant all-rounder, was able to gain 3 wickets in the first innings."
5 wickets down for Kingswood right now. Abdul Hakam, the new man on strike. Kingswood now needs 74 more runs to win. Slabretna on his way to deal with the third ball. They get a quick single right there. Abdul Hakam gets on the mark. Two runs and 1 wicket so far in this over. Brilliantly done by Nishal Aberatna right now. Oh, they're seeing the pitch invader right now. Despite numerous. Nishal Aberatna trying to chase off the dog. Anyways, Kingswood are at 22 for 5 wickets down. Aberatna delivering the 4th ball of the over. Well placed by him right there. Kaviji Gamage, very experienced with the bat. 6 runs indeed. And Abdul Hakam, a third-year player, is also very well experienced. There's a partnership between these two could just really make a big dent on the Dharmaraj bowling side. One more ball to go on this over. The run rate is actually quite pretty good for Kingswood right now, 3.72. We see the same on Dharmaraj too. Here we go, the last ball of the over. Right down to Nisala's hand, and it ends with a dot. At the end of the 33rd over, Kingswood 122 for 5 wickets down. Two runs and a wicket from the last over. And Punitha Pereira bowling for Dharmaraj. Here we go, Abdul Hakam on strike. A solid defense there by Abdul Hakam. The second ball of the 33rd over. Oh, the ball goes up. Will it reach? And it goes for a boundary. And it goes. Ball for Abdul Hakam right there on the deep sweep area. Brings the total up to 126. Here we see the replay. Well timed right there, but he should be more careful because if that's field him, you definitely take that. But on the other hand, Punitha Pereira, 4 wickets so far, and even yesterday 4 wickets. He's a very dangerous man. Doesn't manage to break through. Abdul Hakam wanted a quick single but failed. You see the Rajan's fans going wild right there. Punitha Pereira delivering the 4th ball. A brilliant shot, that was brilliant. And there it goes to the boundary. Abdul Hakam dealing in boundaries here.
A bit of misfield right there indeed. And Abdul Hakam, 2 boundaries so far in this over. A well cut shot right there. The misfield cost them 4 runs, didn't it? Eight runs so far in this over. It's been very good for Kingswood so far. Just a dot. Abdul Hakam trying to score as much as he could, and the over ends with a dot. So at the end of the 34th over, Kingswood 130 for 5 wickets down. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Imerich, experience the world. Eight runs from the last over, and Kaviji Gamage on strike. The 34th over commences. Yes. It's going to be Nisala Beratna bowling for Dhamaraja. Here we go. Oh, went with the ball just went off. Nisala Beratna, he gets another wicket. Kaviji Gamage goes. Nisala Beratna strikes again, ladies and gentlemen. A much needed wicket, taking down Kavija Gamage in his first ball of the over. Nisala Beratna, you beauty. The ball just right went off. As we see replay, just wonderful there. That is going to serve as a confidence booster for the Dharmaraja team. Right now, the pressure is just building on the Kingswood side. Their top scorer, Kaviji Gamage, departs, and Nisala Beratna celebrates. Kaviji Gamage, 66 runs for 92 balls. Very impressive. 4 fours and 1 6 with an impressive strike rate of 71. That's really good for that. Really good performance by Kaviji Gamage. A great contribution to the team. Maggi Papare Spicy Chicken Flavor Noodles. Niyama spicy gatiyai chicken rasayai. Spicy venasata set venna. Nestle, good food, good life. The new batsman replacing Kavija Gamage is Amesh Rupasinghe, the skipper. A brilliant all-rounder. Managed to gain 3 wickets and 67 runs in the first innings. And especially yesterday, he took a half century. So here we go, Nisala Beratna delivering the second ball of the over. Ooh, he tried to win for the Yorker there, but Amesh Rupasinghe avoids that. Let's see whether Amesh Rupasinghe will be able to do his job perfectly this time as well as he did in the first innings. Yes, of course. Abdul Hakam, he's been very aggressive so far, and Amesh Rupasinghe, if he could contribute and manage that chemistry between them, Dhamaraja would be in some big trouble. Here goes Nisala Beratna. Once again, brilliant ball by Nisala Beratna, right onto that York area. 1 wicket and no run so far in this over. Nisala Beratna has just been brilliant so far. And currently Kingswood College 130 for the loss of 6 wickets.
swing and a miss. Amish Rupasinghe couldn't get the ball right well. Kinsu, they only need 66 more runs to win this match. The pressure is just equally distributed in both the teams right now. The Kings, if you see the replay of that previous ball, swing and a miss right there. Islaberatna on his way to do the fifth ball. What a shot. Goes up and over. Bounces. Amish Rupasinghe strikes it on to the wide area, wide long of area, and they get a 4. What a way to get to the strike by the young man, by the skipper. Amish Rupasinghe showing off his levels to the bowler Nisalaberatna. This battle isn't going to be easy for both teams. Yes, Nisalaberatna wanted to persuade, wanted to provoke him to strike on that wide area and in hopes of the wicket-keeper catching it, but unfortunately, yet again, only 4 runs from that over and a wicket. At the end of 35th over, Kingswood 134 for 6 wickets down. Four runs on a wicket from the last over, and Abdul Hakam on strike. Things are heating up quite fast. Even at the stands, we can hear the noise. Yes, of course. So Puneet Pereira bowling for Dhamarajan. Ooh, the wicket keeper going after it. But the batsman, they caught it well and got a quick single. So right now, Kingswood, they only need 61 more runs to win. The Kingswoodians are maintaining higher ground at the moment. It's going to be very challenging for the Rajans to get the other wickets and get a higher position than the Kingswoodians. Yes, of course. Puneet Pereira, brilliant so far. Amish Rupasinghe wanted to be careful more. Just a dot. No runs for that. Went for the big shot right there, but couldn't time it well and ends up in the fine leg area. Abdul Hakam on strike. With that, we move on to the fourth ball of the 36th over. 2 runs so far in this over. Here goes Puneet Pereira. Right onto the fielder's hand. No runs from that. Puneet Pereira on his way to the 5th ball of the over. Oh, they're running for a quick single right there. And they get off comfortably. Amish Rupasinghe, the skipper, on strike. Puneet Pereira on his way to deal with the last ball of the over. Amish Rupasinghe went for the big shot, but unfortunately it ends up in the mid-wicket area. So at the end of the 36th over, Kingswood 137 for 6 wickets down.
With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed, wherever you may be. Weren't we supposed to go to the bank today? This is Abirapna bowling for Dhamaraja. On his last 2 overs, he managed to get 2 wickets. Very impressive from the young man. Close call right there. Abdul Hakam couldn't manage it very well. Right now, Kingswood College 137 runs for the fall of 6 wickets. And Nisal Aberatna, ladies and gentlemen, 2 wickets so far for only 18 runs. Yes, of course. Kingston right now only needs 59 more runs to win. And the moment just gets tenser and tenser. Abdul Hakam on strike. Close call yet again. Nearly misses the bat right there. Nisal Aberatna proving that the dangerous bowler he is. Dhamaraja only needs 4 more wickets to win, while on the other hand, Kingswood needs around 30 more runs to win, so no doubt that this match will end in the nail-biting moment. Into the hands of the fielder. Doesn't manage to accumulate any runs with that. Three dot ball so far by Nisal Aberatna. No runs so far in this over. Nisal Aberatna, brilliant as usual. Yet again, just a dot. Abdul Hakam struggling a bit to get on the mark. Two more balls so far to end this over. And Abdul Hakam on strike. Kingswood trailing by 60 runs. Quick single right there, and the ball managed to get through past that fielder. The last ball of the over. Nisal Aberatna. You can see the replay right here. Very well done by the Dhamaraja fielder right there. Right now, Kingston only needs 58 more runs to win, and Nisal Aberatna now needs to wait to deliver the last ball of the over. Amesh Rupasinghe, and he gets off. The skipper departs from the pitch right now. Nisal Aberatna, 3 wickets, you beauty. Nisal Aberatna, that was beautifully delivered. Goes for a smart shot but doesn't manage to get it through, and straight into the hands of the wicket keeper it goes. And Amesh Rupasinghe departs to the pavilion with his head low. Goes only 1 run and a wicket in that over. Nisal Aberatna. He will see the replay. He tried to get the deal scoop right there, but unfortunately couldn't time it well and ended up in the wicket keeper's hand. The skipper, he wanted to show his team like yesterday, but unfortunate for him. Extremely unfortunate. Only 1-4 right now. With Amesh Rupasinghe departs with 5 runs from 9 balls. Butter uturana nan epa EGB නැතුව එපා කර ගාන බාබකියු එපා EGB නැතුව එපා
pepperoni pizza epa EGB network epa EGB network epa EGB network epa. Replacing Amesh Rupasinghe, the skipper, is Ravindu Bandara, 19 years old. Punitha Perera bowling for Dhammaraju. Ravindu Bandara, the vice captain of the team, is a third-year player, right-hand hard-hitting batsman who bowls right arm off spin. A dot yet again. Right now, Kingswood only has 3 more wickets on the bag, so they're going to be more careful on trying to play more exotic shots like that. Pulling to Pereira back again. Ooh, lucky one right there. Spell onto the short legs man, and they get a quick single right there. The new man on the crease, Ramit Bandara on strike. Will Ramit Bandara manage to overcome Punitha Perera? Or will Punitha Perera show no mercy and also dismiss Ramit Bandara as well? Let's find out. A single well taken by the fielder. 1 run so far in this over. Yet again, like the previous ball, on the Bandara defending. Punitha Perera on his way to deal with the last ball of the over, and it ends with a single, and it ends with a dot. So that marks the end of 38th over. Kingswood 140 for 7 wickets down. ආරම්භනට නිමිතයි 39 වන පන්දු වාරය කිසුත් විද්‍යාලයේ දෙවෙනි නිමිති නැවතත් පන්දුව යොමු කිරීමේ වගකීම ලබාගෙන ඇත්තේ නිසලා බේරත්න කණ්ඩායම වෙනුවෙන් කඩලු 3ක් දැනට ලබාගෙන ඇති ක්‍රීඩකයෙක්. ඒ වගේම රවිදු බණ්ඩාර මේ වසරේදී කිසුත් විද්‍යාලයේ කණ්ඩායමේ නායක අවශ්‍යන් කටයුතු කරනවා. ඉතාම දක්ෂ පන්දු රැකීමක් ඇත වශයෙන්ම මහනුවර ධර්මරාජ විද්‍යාලයේ ක්‍රීඩකයන්ගෙන් එමෙන්ම කිංසුට් ක්‍රීඩකයන් මනාව ඔවුන්ගේ පීඩනය කළමනාකරණය කරගන්න ආකාරය පෙන්눔 කරනවා. තවත් කඩලු 3ක් පමණයි කිංසුට් කණ්ඩායමට ඉතිරි වෙත්තේ තමන්ගේ අභියෝගය කරා යාම සඳහා. ඒ වගේම තවත් ලකුණු 66ක් ලබාගත හොත් සමාන ලකුණු 56ක් ලබාගත හොත් කිංසුට් විද්‍යාලයේ කණ්ඩායමට මෙවර ජයග්‍රහණය ලබාගත හැකියි. ඉතින් මෙවරට කිංසුට් විද්‍යාලය වෙනුවෙන් කඩලු මත රැඳී සිටින්නේ රවිදු බණ්ඩාර සමගින් අබ්දුල් හකම්. පන්දුනේ දැල්ලේ හරිනවා. නිසලා බේරත්න ඉතාමත් දක්ෂ ක්‍රීඩකයෙක් මෙම තරගය තුළදී විශේෂයෙන්ම මනාව දස්කම් අතරට පැමිණි ක්‍රීඩකයෙක්. ඔහු ලකුණු 19ක් පමණයි කිංසුට් කණ්ඩායමට ලබා දී ඇත්තේ ඔහුගේ ලබාගත් කඩලු ත්‍රිත්වය ඇතුළත්ව. ඒ වගේම රවිදු බණ්ඩාර මේ අවසරයේදී උපනායකයා වශයෙන් කටයුතු කරන කිංසුට් විද්‍යාලයේ කණ්ඩායමේ මේ වන විට පන්දු 5ක් තුර ලකුණක් රැස් කර තිබෙනවා කිංසුට් විද්‍යාලයේ කණ්ඩායම වෙනුවෙන්. ඉතින් එවරත් පන්දුව නිදැල්ලේ හරිනවා. නිසලා බේරත්නගෙන් ප්‍රශංසනීය පන්දු යැවීමක් මේ අවස්ථාවේදී. විශේෂ මතක් කරනුවෙන් අබ්දුල් හකම් ඉතාමත් ලාබාල ක්‍රීඩකෙක්. ඔහු වෙනුවෙන් කඩුල ආරක්ෂා කරනවා රවිදු බණ්ඩාර.
අබ්දුල් හකම් තමත් වේගෙන් කඩු ලකුණු රැස් කරන ක්‍රීඩකයෙක් කිංසුට් කණ්ඩායම වෙනුවෙන් අපට පසුගිය තරගවලදීත් ඒ බව මනාවට ඔප්පු වුණා. මේ පන්දු වාරය තුළදී තම ලකුණක් විහිදී ගොස් නැහැ කණ්ඩායමට. නැවතත් පන්දු යොමු කරනවා. උඩ පන්දුවක් කරනවා. හතරේ සීමාව ඉක්මවා පන්දුව ගමන් කරනවා. ඒ අනුව ලකුණු 4ක් ඉබේවනවා කිංසුඩ් විද්‍යාලයට. අවශ්‍ය මොහොතක රැස් කළ ලකුණු පුනරූපණය දිස්සනවා. එම දර්ශනීය 4 පහර ඇදී යනවා. ඊටමත් මේ තියෙන අද දවසේ අවසානයේ සංජීත්. අත වශයෙන්ම මෙවැනි අවස්ථාවකදී ඔවුන්ගේ ලකුණු රැස් කිරීමේ වේගය සාමාන්‍ය වේගයට වඩා තමත් වැඩි විය යුතු බවයි මගේ අදහස. ඔව් අනිවාර්යයෙන්ම. ක්‍රියාත්මක පන්දුවේ 39 වන පන්දු වාරයේ 5 වන පන්දුව නිසල අබේරත්න ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් රවිදු බණ්ඩාර කිංසුඩ් විද්‍යාලය වෙනුවෙන්. එම පන්දුවත් නිදැල්ලේ හරිනවා රවිදු බණ්ඩාර විසින්. රවිදු බණ්ඩාරගේ මෙම පන්දු වාරය තුල ඔහු එල්ල කළ 4 පර ඉතාමත් විමසිලිමත්ව එල්ල කළ 4 පහරක් ලෙස කිව හැකි ආරක්ෂාකාරීව කල්යල් බලා එල්ල කර පහරක් ආකාරයෙන් දක්වන්නට පුළුවන්. කිමද ඊට පෙර පන්දු තුනම ඔහු විසින් නිදැල්ලේ හරිනවා. මෙම පන්දුවත් ඔහු විසින් නිදැල්ලේ හරිනවා. ඔහුට පහර දීමට ඔහුට ලකුණු රැස් කිරීමට පුළුවන් පන්දු වලට පමණයි ඔහු පිටෙන් පිළිතුරු දෙන්නේ. නැවතත් ප්‍රහාරයක් එල්ල කරනවා. ලකුණක් සඳහා පැතිමාරු කරගත්තා විය යුතුයි. යනුව එම පන්දු වාරය තුලදී ලකුණු 5ක් රැස් කර ගන්නට කිංසුඩ් විද්‍යාලය කණ්ඩායම සමත් වෙනවා. එම පන්දු වාරය නිමයි. 39 වන පන්දු වාරයේ අවසානයේදී කිංසුඩ් විද්‍යාලය කණ්ඩායම කඩලු 7ක් දෙවි ලකුණු 145යි. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Nestle, good food, good life. එරින් නව පන්දු වාරය 40 වන පන්දු වාරය ප්‍රේක්ෂකාගාරයේ උණුසුම් ප්‍රතිචාර ඔබට පෙනෙනවා ඇති ධර්මරාජ කිංසුඩ් දෙපිලෙම ඉතාමත් උණුසුම් ප්‍රචාරකම අත් වශයෙන්ම සංජිත් අප මේ රැඳී සිටින සජීවීකරණය දෙන තැනට පවායම ഘോഷාව මහත්සේ දැනෙනවා. පුලිතු පෙරේරා නැවතත් පන්දුව යැවීමේ වගකීම බාරගෙන තිබෙනවා ධර්මරාජ පිළ වෙනුවෙන්. අවසාන පන්දු වාරයේදී ඔබට මතක ඇති රවිදු බණ්ඩාර විසින් දර්ශනීය 4 පහරක් එල්ල කරා කිංසුඩ් කණ්ඩායම වෙනුවෙන්. ධර්මරාජ පිළිවෙලෙන් පුලිතු පෙරේරා මේ වෙනට පන්දු යවනවා. අවසාන මොහොතේදී ප්‍රේක්ෂකාගාර දෙකම උණුසුම් වී ඇත. පුලිතු පෙරේරාගේ පන්දුවට ආරක්ෂාකාරී පිටිහරඹයක යෙදෙනවා. ලකුණක් සඳහා යතරතර ප්‍රතිහුමාරුවක් සිදු කර ගන්නවා කිංසුඩ් විද්‍යාලයේ පිටිකරුවන් දෙපළ. කිංසුඩ් කණ්ඩායමේ අවසාන කඩුල්ල ලෙස දැවී ගිය අමේෂ් රූපසිංහ කණ්ඩායම නායකයා ලකුණු 5කට. ඊට පෙර ඉනිම පිළිවෙල සඳහන් කරනවා නම් අමේෂ් රූපසිංහ හැම ඉනිමේදී වැඩිම ලකුණු ප්‍රමාණයක් රැස් කර ගන්නවා. ලකුණු පුලිතු පෙරේරා මේ වන විට මෙම නිමේ වැඩිම කඩුළු ලාභයා. කඩුළු 4ක් දවාගෙන තිබෙනවා. තවත් ආරක්ෂාකාරී ක්‍රියාමාර්ගයක්. මේ මොහොත වෙන විට වැඩිපුරම ආරක්ෂාකාරී පහරවල් ඒ වගේම පන්දු නිදැල්ලේ හැරීම් ඇතැම් අවස්ථාවලදී පමණක් කල්යල් බලා ඉතාමත් හොඳ ප්‍රහාරයක් එල්ල කරන්නට උත්සාහ ගන්නවා කිංසුඩ් විද්‍යාලයේ කණ්ඩායම. මේ අවස්ථාවේදී ආරක්ෂාකාරී ප්‍රහාරයක් එල්ල කළේ රවිදු බණ්ඩාර උපනායකයා වශයෙන් තම බාර දූර කාර්ය ඒ අයුරු ඉටු කිරීමට මැනවින් උත්සාහ ගන්නා ආකාරයට පෙනී යනවා. අබ්දුල් හකම් ක්‍රීඩකයා සමග එක්ව විශේෂයෙන්ම මෙම පන්දු වාරය තුළදී ඔවුන් කිසියම් හෝ පන්දුවට පහර දෙන්නේ ආරක්ෂාව යුතුයි. පුලිතු පෙරේරා කියන්නේ ඊටමත් දක්ෂ දඟපන්දු යවන්නෙක්. ඒ අනුව නිමාවට පත්වන්නේ තරගයේ 40 වන පන්දු වාරයේ පන්දු වාර 40ක් අවසානයේ මහනුවර කිංසුඩ් විද්‍යාලය කඩලු 7ක් දැවී ලකුණු 147යි.
Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. යෝධ බලති විරුවෙකුමෙන් සවි බල පෙන් වයිමෙන් මෙන් power tool මෙන් power tool වැටෙත් ගොඩ අපිත් ගොඩ. අම්බන්නේ කිසු විද්‍යාලයේ දෙවෙනි නෙමෙයි 41 වන පන්දුවාරේ තවත් පන්දුවාර 5ක් පමණ ඉතිරි තිබෙන්නේ. තවත් පන්දුවාර 5ක් පමණ ඉතිරි වැත්තේ කින්සුට් කණ්ඩායමට තමගේ ඉනිම සම්පූර්ණ කිරීමට එහිදී ඔවුන් ලකුණු 49ක් වාර්තා කළ යුතුයි ජයග්‍රහණය කිරීම සඳහා. නිසලාබේ රත්න ආරක්ෂාකාරී ප්‍රහාරයක් කෙල කරනවා. නිසලාබේ රත්න සහ පොලිදු පෙරේරා ඕවරයක් පන්දු යොමු කිරීම සිද්ධ කරනවා. මම හිතන්නේ ඔවුන් දෙදෙනා තමයි ධර්මරාජ කණ්ඩායම දැන් සතු වන ප්‍රබලම අවි දෙක. ප්‍රබලම අවි දෙකෙන් ප්‍රබල පීඩනයක් එල්ල කරනවා රවිදු බණ්ඩාරට සහ අබ්දුල් හකමට. ඉතින් අබ්දුල් හකම සහ රවිදු බණ්ඩාර මේ වෙන විට ඒ පීඩනය ඔවුන්ගේ ප්‍රශස්ත මට්ටමින් සමතයකට පත් කරගැනීමෙන් ඔවුන්ගේ කාර්ය මැනවින් ඉටු කරන ආකාරය තමයි පෙනියන්නේ. අනිවාර්යයෙන්ම අබ්දුල් හකම් සහ රවිදු බණ්ඩාර ගැන සඳහන් කළොත් ඔවුන් ධර්මරාජ කණ්ඩායමෙන් ලැබෙන පීඩනය සමනය කර ගැනීමට ඊට ප්‍රතිරෝධය දැක්වීමට මනාව කටයුතු කරනවා මේ අවස්ථාව වන විට. අබ්දුල් හකම් කිසු විද්‍යාලයේ ක්‍රීඩකයා පිළිබඳව සඳහන් කරනවා නම් ඔහු දෙදින ක්‍රිකට් තරගාවලදී ලකුණු 350ක් රැස් කරගෙන තිබෙනවා. අර්ධ ශතක දෙකක් ඇතුළු වෙතින් වසර 3ක් ඔහු සුලහිත සංග්‍රාමයෙන් ක්‍රීඩා කර තිබෙනවා. තුන් ඉරියව් ක්‍රීඩකයෙක් වශයෙන් අපට හඳුනා දෙන්න පුළුවන් දක්ෂ කිසු විද්‍යාලයේ වටිනා සම්පත්තක් ලෙස අපිට දක්වන්නට පුළුවන්. අනිවාර්යයෙන්ම ගියවර 115 වන කඳුරට සුලහිත සංග්‍රාමයේ අපි ඒ වගේම මනාවට ඔප්පු වුණා. වැරෙන් ප්‍රහාරයක් එල්ල කරනවා. ඒ අතරතුර ලකුණක් සඳහා පිටිකරුවන් දෙපළ ප්‍රතිහුවමාරුවක් සිදු කරගන්නවා. දැන් ලකුණු තත්ත්වය ලකුණු 149යි කඩුළු 7යි. මේ වන විට අබ්දුල් හකම්ගේ සහ රවිදු බණ්ඩාරගේ සම්බන්ධතාවය ලකුණු 11ක් වී තිබෙනවා. රවිදු බණ්ඩාර ලකුණු 8ක් සහ අබ්දුල් හකම් ලකුණු 15ක් මේ වන විට ලබාගෙන තිබෙනවා. අබ්දුල් හකම් පන්දුවට පහර දීමේ සූදානමින්. මෙරට පවතින සම්බන්ධතාවය ලකුණු 11ක් අබ්දුල් හකම් සහ රවිදු බණ්ඩාර අතර. නිසලාබේ රත්න කඩලු 3ක් දවාගෙන ඇති ක්‍රීඩකයා. මේ ඔහුගේ 7 වන පන්දුවාරය ඔහු ක්‍රියාත්මක කරන මෙම පන්දුවාරය තුලදී ලකුණු 2ක් පමණයි තවමත් කින්සුට් කණ්ඩායමට ලබා දී ඇත්තේ. නැවතත් ආරක්ෂාකාරී ප්‍රහාරයක් එල්ල කරනවා. අබ්දුල් හකම් බණාව පීඩනය කළමනාකරණය කරගන්නවා නිසලාබේ රත්න හමුවේ. මේ වන විට කින්සුට් විද්‍යාලයේ කණ්ඩායමෙන් දාලා ලකුණු ලබා ගැනීමේ වේගය 3.65යි. කින්සුට් කණ්ඩායමේ ජයග්‍රහණය සඳහා උන්ට තවත් ලකුණු ලබා ගැනීමට තිබෙනවා. මෙන්ම ධර්මරාජ කණ්ඩායමට තවත් කඩලු 3ක් අවශ්‍යයි ඔවුන්ගේ ඉනිම සමාප්ත කිරීමට. තවත් ලකුණු 47ක් ප්‍රහාරයක් එල්ල කරනවා. උත්සාහ ගන්නවා එම කඩුල දවා ගන්නට. කඩුල අතර දිවිමේදී කඩුලක් දවා ගැනීම උත්සාහයක් නිරත වෙනවා ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායම. නමුත් එයට ඉඩ හසර වෙන්නේ නැහැ. ඒ අනුව සමාප්තිය සනිටුහන් කරන්නේ තරගයේ 41 වන පන්දුවාරය. පන්දුවාර 41ක් හමුවේ කින්සුට් විද්‍යාලයේ කඩුළු 7ක් දැවී ලකුණු 150යි. ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගයේ සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්දැකීමට අවස්ථාව ලබාගත හැකි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍යවේදීන් වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න.
ආරම්භවන්නේ 42 වෙනි පන්දු වාරයකින් සිදු වෙන්නේ දෙවෙනි නෙමෙයි. මෙම පන්දු වාරයත් සමග තවත් පන්දු වාර කෙසේ වෙතත් අවසාන පන්දු වාරයේදී කින්සුට් කණ්ඩායමට ලබාගත හැකි වූයේ ලකුණු 3ක්. ඉල්ලීමක් කරනවා. නමුත් විනිසුරුවරයා දැවී යාමක් ලෙස සන්නිටුවන් කරන්නේ නැහැ. දක්ෂිත මනුකල්ප ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් දැන් පන්දු යොමු කරනවා. පවතින සමබරතාවයේ ලකුණු 12ක් මේ වෙනකොට. එල්ල කරන ප්‍රහාරයක් දක්ෂ ලෙස තක ගන්නා ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායම. තවත් ලකුණු 46ක් පමණයි අවශ්‍ය වන්නේ කින්ස්වුඩ් විද්‍යාලයට තරගය ජයග්‍රහණය කිරීම සඳහා. ඒ වගේම තවත් පන්දු වාර 4කටත් අඩු ප්‍රමාණයක් තමයි ඉදිරිය තිබෙන ඕට තන ඉලක්කය සපුරා ගැනීමට. මේ අවස්ථාවේදී පෙනී යනවා 4 සීමාව දක්වා පන්දු යොමු කිරීමට කිසිදු විද්‍යාලයේ පිටිකරුවන් යම් උත්සාහයකින් යෙදෙන ආකාරය අබ්දුල් හකම් මේ වෙනට පිටිකරණය දෙන්නේ. තවත් 1 ලකුණක් සඳහා පැති මාරු කර ගැනීමක් සිදු කර අපේ යුතුයි. ඔව්. එම ලකුණත් සමගම අවසාන වන්නේ තරගයේ 42 වන පන්දු වාරය. පන්දු වාර 42ක් අවසානයේ කින්ස්වුඩ් කණ්ඩායම කඩලු 7ක් දැවී ලකුණු 151යි. ක්‍රියාත්මක වන්නේ තරගයේ 43 වන පන්දු වාරය. ටීවී දෙන්නකෝ නනස්මරණ කුසලානේ 116 වන කඳුරට සුලෝහිත සංග්‍රාමය ජයග්‍රහණය කරන කණ්ඩායමට මෙය තමන්ගේ පාසල වෙත රැගෙන යාමට ඉඩහසර ලබා දී තිබෙනවා. කණ්ඩායම් දෙකටම තවමත් තරගය විවෘතයි. කුසලානය තමාගේ පාසල වෙත රැගෙන යාම සඳහා කෙසේ වෙතත් ක්‍රියාත්මක වන්නේ තරගයේ 43 වන පන්දු වාරය. කින්ස්වුඩ් විද්‍යාලය වෙනුවෙන් කඩුල්ලේ රැඳී සිටින්නේ අබ්දුල් හකම් සහ රවිදු බණ්ඩාර. වසර 115ක තීරණ මේ වසරේදී වෙනස් වෙයි. අලුත් බලාපොරොත්තු රසක් දැන් ප්‍රේක්ෂකයන් තුළ පැන නැගී ඇති ආකාරය අපිට ප්‍රේක්ෂකාගාරය දෙස බලද්දි පෙනී යනවා. පුලිතු පෙරේරා පුලිතු පෙරේරා රඟ කැවීම තුළ ඔහුගේ තාක්ෂණය මනාව උපයෝගී කරගන්න වේ වගේමයි අබ්දුල් හකම් ගැන සඳහන් කළොත් පුලිතු පෙරේරාට දවා ගැනීමට ඉතාමත් අපහසු ක්‍රීඩකෙක්. ඔහුගේ රිද්මය හරියාකාරව හඳුනාගෙන තිබෙනවා. පුලිතු පෙරේරාගේ මෙම පන්දු යැවීම හමුවේ ඔහුට මනා ප්‍රතිරෝධයක් දක්වන්නට අබ්දුල් හකම්ට මේ අවස්ථාව වන විට හැකි වී තිබෙනවා. තවත් ආරක්ෂක ක්‍රියාමාර්ගයක් නිලකුණු පන්දුවල් ලෙස සටහන් වනවා. තවත් ලකුණු 45ක් අවශ්‍ය වෙනවා කින්සුඩ් කණ්ඩායමට ජයග්‍රහණය සඳහා. කඩලු 3ක් විතරයි. නමුත් පන්දු වාර 3යි ඉතිරිව තිබෙන්නේ. මෙම පන්දු වාරය ඒ කියන්නේ 43 වන පන්දු වාරය අවසන් වූ පසු තවත් පන්දු වාර 2ක් පමණයි
දෙපිලටම හිමිවන්නේ ජයග්‍රහණය කිනම් පාසලට යෑමද පිළිබඳව තීරණය කිරීමට 2015 පසු තරග තීරණයක් ලැබෙන වසර විදිහට මේ වසර නිර්මාණය වේදෝයි දැන් අප වෙත බලාපොරොත්තුවක් තිබෙනවා. ඔව්. ඊටමත් ආසන්න අවස්ථාවක් නමුත් කඩුල්ලක් ලබා ගැනීමේ හැකියාවක් පවතින්නේ නැහැ. කෙසේ වෙතත් රවිදු බණ්ඩාර සහ අබ්දුල් හකම් කින්සුට් කණ්ඩායම වෙනුවෙන් 7 වන කඩුල්ල සඳහා ලකුණු 11ක සම්බන්ධතාවයක් ලකුණු 14ක සම්බන්ධතාවයක් මෙවැනි විට පවත්වා ගනිමින් පවතිනවා. පුරුදු පෙරේරා පන්දු යැවීමට ලකුණක් සඳහා පැති හොමාරක් සිදු කර ගන්නවා. ඒ අතරතුරදී පන්දු වාරයට තව එක් පන්දුවක් පමණයි ඉතුරුව තිබෙන්නේ. 43 වන පන්දු වාරයේ නිමාව දකින්නට. එල්ල කරනම පන්දු. යත් රැක ගන්නවා ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායමේ පන්දු රකින්න මෙසේ. ඒ අනුව නිමාවට පත්වන්නේ තරගයේ 43 වන පන්දු වාරයේ පන්දු වාර 43ක් අවසානයේ කින්ස්වුඩ් විද්‍යාලය කඩලු 7ක් දැවී ලකුණු 153යි. ආරම්භ වෙන්නේ 44 වන පන්දු වාරය. 116 වන සුළුහිත සංග්‍රාමයට එළඹෙන්නට තියෙන අවසන් පන්දු වාර දෙක කියාමා සඳහන් කළොත් නිවැරදි. අනිවාර්යෙන්ම එම පන්දු වාරයේදී අවසාන පන්දු වාරයට පෙර පන්දු වාරයේදී පන්දු යොමු කිරීම සඳහා වගකීම් බාරගෙන තිබෙන්නේ ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායම් නායකයා තිසරු වන්නේ නායක. අවසන් අවස්ථාවේදී වගකීම හරියාකාරයෙන් ඉටු කිරීමට කණ්ඩායම නායකයාම මේ අවස්ථාවේදී පිටියට බැමිණ තිබා තමයි ඔබට පෙනියන්නේ. ඉතින් කින්සුට් විද්‍යාලයේ කණ්ඩායමට දැඩි පීඩනයක් මේ අවස්ථාවේදී එල්ල වුණා. ජයග්‍රහණය සඳහා ඊටමත් විශාල ඉලක්කයක් දැන් පවතින තත්ත්වයන් ඔහුට හිමි තිබෙන්නේ. දඟපන්දු යමඩ තිසරු වන්නේ නායක. කණ්ඩායම් දෙක පිළිබඳව සඳහන් කරොත් ඊයේ දිනේට සාපේක්ෂව අද දිනේදී පන්දුවට පහර දීමේ විශිෂ්ට දස්කම් පෑමට කණ්ඩායම් දෙකම සමත් වනවා. කණ්ඩායම් දෙකෙන්ම අර්ධශතක වාර්තා වෙනවා. ඒ විශේෂත්වයක්. ඉතාමත් ආසන්න අවස්ථාවක්. කඩුල්ලක් ලබා ගැනීම සඳහා ඉතාමත් ආසන්න අවස්ථාවක්. නමුත් හැකියාවක් ලැබෙන්නේ නැහැ. කණ්ඩායම් දෙකම කරට කර තරගයක්. 116 වන කණ්ඩායමට සුලෝහිත සංග්‍රාමයේ කුසලානය තමගේ පාසල වෙත රැගෙන යාමට පෙර යෝ පන්දුවේ පුනරූපණය කඩුල්ලකට ආසන්න අවස්ථාවක් නමුත් එහිදී ලබා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. නැවතත් එවර කඩුල්ලක් ලබා ගන්නවා තිසරු වන්නේ නායක. තමගේ නායකත්වයේ වගකීම හරියාකාරව ඉටු කරනවා. ඒ අනුව දැවී යන්නේ කින්ස්වුඩ් මේ 8 වන කඩුල්ල. කඩලු 8කට ලකුණු 153යි. ඒ අනුව බිඳ වැටෙන්නේ ලකුණු 15ක සම්බන්ධතාවයක්. බිඳ වැටුණු කඩුල්ලේ පුනරූපණයක් ඔබ වෙත මේ ගෙනෙන්නේ. යොමු කරනවා. කඩුල්ල බිඳ හෙලනවා. කඩුල්ල රකින්න අවශ්‍ය මේ අනුව රවිදු බණ්ඩාර ලකුණු 9ක් රැස් කර තිබෙනවා මේ පන්දු. ඉනිම තුල 1-4 පහරක් සවන. ප්‍රේක්ෂකයන් යොමුසුම් ප්‍රතිසාර. ඔබට පෙනෙනවා ඇති ප්‍රේක්ෂකාගාර කෙතරම් උණුසුම් වී ඇති දාක. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe.
experience the world. යසංජිත් මේ වන විට 116 වන කඳුරට සුලෝහිත සංග්‍රාමයේ ටෙස්ට් තරගය අවසන් දිනුක සඳරුවන් එක් වෙනවා. දැන් අවසන් අර්ධයට දිනුක සඳරුවන් එක් වෙනවා. ඔබට දැන් පුනරූපණය පෙර කඩුල්ලේ පුනරූපණ බලා ගැනීමේ හැකියාවක් තිබෙනවා. කඩුල්ල බෙද වැටෙනවා. ඒ තමත් අත්‍යවශ්‍යව සිටි කඩුල්ලක් ධර්මරාජ විද්‍යාලයට. මේ තීරණාත්මක පන්දු වාර දෙකක්. නිලකුණු පන්දු දෙකක්, කඩුල්ලක්, තවත් පන්දු තුනක් ඉතිරි. තිසරු වන්නේ නායක තමන්ගේ නායකත්වයේ වගකීම හරියාකාර විට්ටු කරයි ධර්මරාජ පරීක්ෂකාගාරය. උද්‍යෝගයෙන් එමෙන්ම පිටිය සකසන ආකාරය පෙරනවා. තමුන්ට අවශ්‍ය වෙන පරිදි කඩුල්ල දවා ගැනීම සඳහා තිසරු වන්නේ නායක ඔබ ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායම නායකයා. අබ්දුල් හකම් තවමත් කඩුල්ලේ රැඳී සිටිනවා. ධර්මරාජ කණ්ඩායමට ඉතාමත් පීඩනයක් අබ්දුල් හකම් රැඳී සිටිනවා කියන්නේ. දෙවි ගිය ක්‍රීඩකයා වෙනුවට දැන් එක්ව සිටින්නේ දිනුක සඳරුවන්. කඩුල්ලක් සඳහා ඉල්ලුම් කරන නමුත් විනිසුරු අය බාර ගන්නේ නැහැ. නිෂ්ප්‍රභ කරනවා. තවත් පන්දු දෙකක් ඉතිරිව තිබෙනවා. තිසරු වන්නේ නායකගේ පුනරූපණය පෙර පන්දුවේ කඩුල්ල සඳහා ඉල්ලුම් කරනවා. නමුත් විනිසුරුවා එය ලබා දෙන්නේ නැහැ. මේ තවත් දර්ශනයක්. නැවතත් ඒ තමත් ආසන්න අවස්ථාවක්. මේ අවස්ථාවේදී කඩුලට ආසන්න අවස්ථාවන් කිහිපයක්ම වාර්තා වෙනවා මේ පන්දු වාරය තුළ. තවත් එක් පන්දුවකුත් පන්දු වාරයක්කුත් පමණයි ඉතිරිව ඇත්තේ. ජයග්‍රහණය තීරණය වීම සඳහා දෙපිළටම තිසරු වන්නේ නායක නායකත්වයේ වගකීමත් සමගව අබ්දුල් හකම් දිනුක සඳරුවන් එවර කඩුල්ල සඳහා ඉල්ලුම් කරනවා. කඩුල්ල ලබා දෙන්නේ නැහැ විනිසුරුවරයා. නමුත් කඩුල්ල ලබා දෙන්නේ නැහැ. කඩුල්ලක් නොවන බව විනිසුරුවරයා තීරණය කරනවා. යනුව 44 වෙනි පන්දු වාරයේ නිමාව දක්වනවා. මේ වෙනට කේසරි විද්‍යාලයේ ලකුණු තත්ත්වය කඩුළු 8ක් බිඳ වැටි ලකුණු 153. මෙම පන්දු වාරය තරගයේ අවසාන පන්දු වාරය. පෙර පුනරූපණය කඩුල්ලක් සඳහා ඉතාම ප්‍රබල ඉල්ලීමක් කරනවා. නමුත් විනිසුරු තුමන් විසින් එය නිෂ්ප්‍රභ කරනවා. බාරගන්නේ නැහැ. මෙම පන්දු වාරයෙන් 116 වන කඳුඩට සුලෝහිත සංග්‍රාමයේ ජය පෙරම තීරණය වේවිද යන වග අපිට ප්‍රශ්නයක්. ප්‍රේක්ෂක ඔබටත් ප්‍රශ්නයක්. ඊයේ පන්දු වාර 95ක් අද දිනේ පන්දු වාර පුලිතු පෙරේරා දක්ෂ දඟ කවන ක්‍රීඩකයෙක් නැවත ධර්මරාජ වෙනුවෙන් පන්දු යැවීමේ වගකීම් බාරගෙන තිබෙනවා. අවසන් පන්දු වාර කිහිපය ධර්මරාජ විද්‍යාලයේ කණ්ඩායමේ ප්‍රබල පන්දු යවන්නන් කිහිප දෙනෙක්ම යොදවා තිබුණා. පුලිතු පෙරේරා ඒ වගේම කණ්ඩායම නායක වශයෙන් තිසරු වන්නේ නායක පිටියට බේසුණා. තිසරු වන්නේ නායක පුලිතු පෙරේරා සහ පුනරූපණය පෙර දර්ශනය කඩුල සඳහා උත්සාහයක් ගන්නවා. නමුත් ඒ උත්සාහය සාර්ථක වෙන්නේ නැහැ. මෙම පන්දු වාරය ඊටමත් තීරණාත්මක පන්දු වාරයක්. තවත් පන්දු 5යි. තවත් පන්දු 4යි. අත වශයෙන්ම ඉදිරිව පවතින සුලෝහිත සංග්‍රාමයේ ජයග්‍රහණය තීරණය කිරීමට පුලිතු පෙරේරාගෙන් කඩුළු දෙකක දස්කමක් පෙන්වාවිද? එමත් නැත්නම් අබ්දුල් හකම් වේගවත් ලකුණු කරා පිවිසෙයිද? ආරක්ෂාකාරී ප්‍රහාරයක් එල්ල කරනවා. ලකුණු ලබා ගන්නේ නැහැ මේ පන්දුවට. තවත් පන්දු 3ක් ඉදිරිව තිබෙනවා. තරගයේ ජයග්‍රහණය හෝ පරාජය හෝ ජය පෙරමුණකින් තොරව තරගයේ ඉවර වේවිද යන අපක තීරණය කිරීමට කිංස්වුඩ් ධර්මරාජ ප්‍රේක්ෂකයන් සියලු දෙනාම එතමත් උද්‍යෝගයේ වාසින අවස්ථාවක්. තවත් ආරක්ෂාකාරී පහරක් තව පන්දු 2යි ඉතුරු තිබෙන්නේ. එම පන්දු දෙක තරගය ධර්මරාජය ජයග්‍රහණය කිරීමට නම් එම පන්දු දෙක තුල කඩුළු දෙකක් දවාගත යුතුයි. බලමු කෙසේ වේවිද කියලා.
මම හිතන්නේ නමුත් කිංසුඩ් විද්‍යාලීය පිටිකරුවන් ඒ සඳහා අවස්ථාව ලබා දෙවි කියලා. තවත් එක් පන්දුවක් පමණයි ඉතිරිව ඇත්තේ. දින දෙකක උත්සාහයේ අවසන් පන්දුව තව සුළු මොහොතකින් මේ පල්ලේකලේ ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණය තුල මුදා හරිනවා ඇති. පුලිදු පෙරේරා 116 වෙන සුළු හිත සංග්‍රාමයේ අවසන් පන්දුව යොමු කරන්නේ පන්දුව පිළිගන්නේ අබ්දුල් හකම් විසින්. අවසන් පන්දුවට දවා ගැනීමක් සනිටුහන් කරන වාද පුලිදු පෙරේරා. තවමත් එය නිවැරදි ආකාරයෙන් අපිට දැක ගැනීමට හැකි වුණේ නැහැ. නමුත් නෑ පුලිදු පෙරේරා දවා ගැනීමක් සනිටුහන් කරන වය අඩුව. ලකුණු සංඛ්‍යාව කඩුළු 9ක් දැවි කිංසුඩ් විද්‍යාලය ලකුණු 153යි. ඒ අනුව තරගය ජය පරාජයකින් තොරව නිමාව දකිනවා. 116 වෙන සුළු හිත සංග්‍රාමයත් ජය පරාජයකින් තොරව යවරින් නිමා දුටුවා. මේ අබ්දුල් හකම් කිංසුඩ් විද්‍යාලය වෙනුවෙන් අවසන් වනතුරු කඩුල්ලේ රැඳී සිට අවසානයේට දෙවි ගිය ක්‍රීඩකයා ලකුණු 18ක් ලබාගෙන තිබුණා. මෙම පන්දුවේ මෙම ඉනිම සඳහා දැන් අප අවධානය යොමු කළ යුත්තේ 9 වෙනිදාට පැවැත්වීමට නියමිත වින්ස්ටන් හෝල් එක් දින තරගාවලිය පිළිබඳවයි. මේ අත ජය පරාජයකින් තොරව නිමා වුණා. එයින් පසුව 34 වන වින්ස්ටන් හෝල් එක් දින තරගයත් සමග ඔබ හමු වීමට අප බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ජයග්‍රහණය හෝ පරාජය තීරණය කිරීමට කිංසුඩ් විද්‍යාලය සහ ධර්මරාජ විද්‍යාලය ඇගිලි ගනිමින් සිටිනවා. ප්‍රේක්ෂකාගාරය මෙතෙක් වෙලා බලා සිටි තීරණය දැන් ඔවුන්ට ලැබිය අවසනයේදී ඔවුන් තම සතුට එසේත් නැත්නම් තමගේ උද්‍යෝගය ප්‍රකාශ කරන ආකාරය කණ්ඩායම සමග මේ අවස්ථාවේදී කණ්ඩායම දෙපළ තම කණ්ඩායම අතර සුබවතුන් එක් කරගන්නවා. විශේෂයෙන් මතක් කළ යුතුයි පුලිදු පෙරේරා මෙම තරගය තුළදී කඩුළු 5ක් දවාගත් ක්‍රීඩකෙක්. එමෙන්ම මෙම තරගය තුළදී අප දුටුවා කවිජ ගමගේ ලකුණු 72කට අධික ප්‍රමාණයක් ඔහු විසින් ලබා ගත්තා. ඒ වගේම මේ දිනේදී අමේෂ් රූපසිංහත් කණ්ඩායම් නායකත්වය සඳහා නිවැරදි වගකීම ඉටු කරමින් ඒ ආකාරයෙන් දක්ෂ පිටිහැරඹයකින් නිරත වුණා. ධර්මරාජ හා කිංසුඩ් කණ්ඩායම් දෙක අතරම ඉතාම දක්ෂ ක්‍රීඩකයන් අපි මුල සිටම දුටුවා. මෙම තරගයේ වේවා මීට පෙර සුලෝහිත සංග්‍රාමවලදී වේවා අපි ඉතාම දක්ෂ ක්‍රීඩකයන් පාසල් ද්විතීයම දුටුවා. ඔබට දැන් කිංසුඩ් කණ්ඩායමේ අද දිනේ දෙවෙනි නිමකරණ වාර්තාව ලබා දී අවසන්. නිරෝෂන් පද්මසේකර ලකුණු 1ක් ලබාගෙන තිබෙනවා. නෝෂාන් පද්මසේකර ආදෙල් ෂෙරිෆ් ලකුණු 36යි. ලිසඳු නිකේෂල ලකුණු ලබාගෙන නැහැ. කවිජ ගමගේ ලකුණු 66ක් 86 පන්දු 92ක් තුළ ලකුණු 66ක් ලබාගෙන තිබෙනවා. නේනෝක දිසානායක පන්දු 7ක් තුළ ලකුණු ලබාගෙන නැහැ. බරණ රත්නායක ලකුණු 18යි. අබ්දුල් හකම් ලකුණු 18යි. ධර්මරාජ කණ්ඩායම වෙනුවෙන් දක්ෂිත මනුකල්ප කඩලු දබාගෙන නැහැ. පුනිදු පෙරේරා කඩලු 5ක් දබාගෙන තිබෙනවා. නිසල අබේරත්න කඩලු 3යි. තිසරු වන්නිනායක එක් කඩලක් ලබාගෙන තිබෙනවා. ආරෝෂ මහගෙදර උනාජේ සිල්වා සහ දක්ෂිත මනුකල්ප යන ක්‍රීඩකයන් කඩලු ලබා ගැනීමට සමත්ව නැහැ. එක් කඩලක් ඉතිරිව තිබියදී තරගය නිමා වුණා. ඒ ආකාරයෙන් ලකුණු 153ක් කඩලු 9ක් බිඳ වැටුණා. කිංසුඩ් විද්‍යාලයේ දෙවෙනි නිමේ තරගය ජය පරාජයකින් තොරවයි නිමාව දුටුවේ මේ වසරේ. ඔබට දැන් විශේෂ අවස්ථා කිහිපයක් දැක ගැනීමට පුළුවන්. ධර්මරාජ ඉනිම සහ කිංසුඩ් ඉනිමේ කඩුල්ලක් විශේෂ ආකාරයේ කඩලු කිහිපයක් වාර්තා වුණා. මතභේදාත්මක තත්ත්වයන්ට තුඩු දෙන කාරණා වන කඩලු කිහිපයක් වාර්තා වුණා. ඊදිනේදිත් වගේම අද දිනේදිත් ඒ වගේම විශේෂිත පහරවල් 6 පහරවල් 4 පහරවල් දර්ශනීය ආකාරයේ ඒ වගේම ප්‍රේක්ෂකාකාරය ඊටමත් උද්‍යෝගයට පත් කරන ආකාරයේ පහරවල් කිහිපයක් අපිට දකින්න ලැබුණා. අනිවාර්යයෙන්ම කවිජ ගමගේගෙන් දර්ශනීය ඉනිමක් සහ ඉසුරු පන්නලගෙන් ඊටමත් වටිනා ස්ටම්ප් කිරීමක් අපිට දැක ගැනීමට හැකි වුණා මෙම තරගය තුලදී අවසන් භාගයේ. ඒ වගේම ධර්මරාජ විද්‍යාලයේ පුලින්දු පෙරේරා ඊටමත් දක්ෂ පන්දු යැවීමක් යව බව සඳහන් කිරීම වාර්යයි. පුලිදු පෙරේරාගේ පන්දු යැවීම පමණක් නොව පුලිදු පෙරේරා පිත්තෙන්ද
තමගේ දස් පෙන්වීමට කටයුතු කරා. ඒ වගේම අමේෂ් රූපසිංහ ගියවර සමාවන පළමු ඉනිමේදී දක්ෂ ලෙස ලකුණු රැස් කිරීමක් සිදු කරා. ඒ වගේම මෙම ඉනිමේදීත් ඔහුගේ නායකත්වයේ වගකීම ඔහු හරියාකාරව ඉටු කරා. දඟපන්දු යවන්නන් උපයෝගී කරගනිමින් ධර්මරාජයට පීඩනයක් එක් කරමින්. ඔබට දැන් බලා ගැනීමට පුළුවන් තරයේ ඉතාමත් තියුණු අවස්ථා කඩුළු ලබා ගැනීමට මත් ආසන්නව ඉතා ප්‍රබල ඉල්ලීම් කිහිපයක්ම අවසන් වනට වාර්තා අවසන් පන්දු වාර කිහිපයකට දැඩි ලෙස වාර්තා වුණා. දර්ශනයේ 6-5ක් එල්ල කරන ආකාරයේ කෙසේ වෙතත් කින්සු ඩිනම ගැන විශේෂයෙන්ම සතුටු වන්නට පුළුවන්. මොකද කිව්වොත් ඔවුන්ගේ පළමු කඩුළු දෙකම කොටක් තුල බිඳ වැටෙනවා. නමුත් ඔවුන්ගේ ඉනිම ඔවුන් වේගෙන් ශක්තිමත් කරගන්නවා. තුන්වෙනි කඩුලට පැමිණෙන ක්‍රීඩකයා එතෙන් පටන් ශක්තිමත් සමතතාව ගොඩනගනවා කින්සු විද්‍යාලය වෙනුවෙන්. පෙර සඳහන් කර පරිදිම යසංජිත් ඉතාමත් දක්ෂ ක්‍රීඩකයන්. කවදා හෝ ජාතික කණ්ඩායම නියෝජනය කරා යයි අනුමාන කළ හැකි ක්‍රීඩකයන් රැසක් අපට මෙම සුලෝහිත සංග්‍රාමය තුලදීම දැක බලා ගැනීමට හැකි වුණා. ඒකෙම ඉතාමත් ප්‍රබල අවදානමක් රැගෙන කළ උත්සාහයන් කිහිපයක් සාර්ථක වුණා. ඒ වගේම අසාර්ථක වුණා. ඒ වගේ කාරණා කිහිපයකට අපිට දකින්න ලැබුණා. ඔබේ දුටුවේ අවසන් කඩුල්ල පුලිදු පෙරේරාගේ අවසන් පන්දුව තුලදී ලබාගත් එයාකාරයෙන් තමයි 116 වන කන්ද උඩරට සුලෝහිත සංග්‍රාමයට අදාළ වුණු සියලු තරඟ කටයුතු නිමව දුටුවේ. ඉතින් අද ඔබට දැන් බලා ගැනීමට පුළුවන් කින්සු විද්‍යාලයේ පිටිකරණ තත්වය 6 පහරවල් 2ක් 4 පහරවල් 17ක් ලකුණු 153ක් කඩුළු 9ක්. පන්දුවර 45ක් තුලදී මෙවැනි ලකුණු තත්වයක් ප්‍රශංසනීයයි. දැක බලා ගැනීමට පුළුවන් කවිජගමගේ ලකුණු 50ක් වාර්තා කරනවා පන්දුව 61ක් තුලදී. ඒ වගේම ආදිල් ෂෙරීෆ් ලකුණු 32ක් වාර්තා කරනවා. ආදිල් ෂෙරීෆ්ගේ හා කවිජගමගේ සම්බන්ධතාවය ලකුණු 82ක් පන්දුව 125ක් තුල. අනිවාර්යෙන් කවිජගමගේ සහ බරණ රත්නායකගේ සම්බන්ධතාවය ලකුණු 28ක්. කින්සු ඩිනිම් වෙනුවෙන් ඇති වැදගත්ම සම්බන්ධතා දෙක. සාරාංශකරණය කළොත් එහෙම. ඔව්. කින්සු ධර්මරාජ විද්‍යාලය තමයි ප්‍රථම වතාවට පන්දුවට පහර දුන්නේ. ඉතින් ධර්මරාජ ඉනිමේ පළමු ඉනිම ලකුණු 114කට සීමා කරන පන්දු 38ක් තුල කඩුළු 10න් බිඳ හෙළනු ලබනවා කින්සු විද්‍යාලයේ කණ්ඩායම. ඉසුරු පන්නල එම තරගයේදී වැඩිම ලකුණු ලාභය ලකුණු 25ක්. අබ්දුල් හකම් කඩුළු 3ක් බිඳ හෙළනවා. ඒ වගේම කින්සු විද්‍යාලයේ පළමු ඉනිම ගැන සඳහන් කළොත් ඔවුන් ලකුණු 132ක් ලබා ගන්නවා. මේ ශූපසිංහ ලකුණු 87ක් නොදෙවිව ලබා ගන්නවා. පුලිදු පෙරේරා කඩුළු 4යි. ධර්මරාජ විද්‍යාලයේ දෙවෙනි ඉනිම ගැන සඳහන් කළොත් ඔවුන් ලකුණු 213ක් ලබා ගන්නවා. කඩුළු 7ක් පමණක් දැවි. නිසලා බේරත්න පන්දු 98ක් තුලදී ලකුණු 72ක් සමගින් නොදෙවීමේ අවස්ථාව වන විට සිටිනවා. ඒ වගේම අමේෂ් රූපසිංහ ඉතාමත් දක්ෂ පන්දු යවන්නේ කණ්ඩායම නායකයා. කඩුළු 4ක් දවා ගැනීමට සමත් වුණා. කින්සුට් කණ්ඩායමේ දෙවන ඉනිම කවිජගමගේ ලකුණු 66යි පන්දු 92ක් තුලදී. පුලිදු පෙරේරාගෙන් ලකුණු 50ක් තුලදී කඩුළු 5ක් දැක ගැනීමට අපට හැකියාව ලැබුණා. එලෙසින් තමයි 116 වෙනි කඳුරට සුලෝහිත සංග්‍රාමයේ දිනයන් දෙකේම සමස්ත ප්‍රතිඵලය තොරව සතුරුදායක හෝ අසතුරුදායක ලෙස ජය පරදනකින් තොරව තරගය අවසන් වුණා. ඉතින් 116 වෙනි කඳ උඩරට සුලෝහිත සංග්‍රාමය ඊයේ සහ අද මාර්තු 24 සහ 25 දින පුරාවට පාලකලේ ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ සිට සජීවීව ඔබ වෙත මේ අයුරින් ගෙනාවා. ඉතින් ඒ උද්වේගකර උද්‍යෝගිමත් තරගාවලිය අධ්‍යක්ෂකම ඔබ වෙත ගෙන මේ කටයුතු මෙතනින් නිමාව දකිනවා. ඉතින් අද සජීව විකාශය සමගින් ඒ වගේම මේ ක්‍රීඩා පිටියේ එක්ව කන්දුරට 116 වන සුලෝහිත සංග්‍රාමයේ සමගින් සම්බන්ධ වන ඔබ සියලු දෙනාට ජයග්‍රාහී අනාගතයක් ප්‍රාර්ථනා කරමින් අපි අද මේ සජීවී විතර විචාරය නිමා කරනවා. මම යසංජිත් බණ්ඩාර. නැවත 34 වන වින්ස්ටන් හෝල් එක් දින තරගාවලියේදී ඔබ හමු වීමට බලාපොරොත්තු වෙන ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන් මම ශමාල් නිශ්ශංක ඔබගෙන් සමුගන්නවා. ස්තුතියි.
බලති විරුවෙකුමෙන් සවි බල පෙන්වයි මෙන් මෙන් power tool මෙන් power tool වැඩෙත් ගොඩ අපිත් ගොඩ. We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Immerich. Experience the world. With BOC Smart Online Banking, my urgent transactions are securely handled. Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed, wherever you may be. Weren't we supposed to go to the bank today? මේ පාර 2019 මේ ජෝග්‍රේ පේපර් එකේ දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද ඒ හැම දෙයක්ම අපි බලන්න ඕනේ. ප්‍රධාන වශයෙන්ම අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථානවලට ජලය ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබුණොත් ඒ 128 අර සිද්ධාන්තම ලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහුවෙලා එක වෙන්නේ. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. Maggi Papare Spicy Chicken Flavor Noodles. නියම ස්පයිසි ගතියයි chicken රසයයි. ස්පයිසි වෙනසට සෙට් වෙන්න. Good food, good life. Sometimes the world doesn't need another hero. Anytime හිතේ හැටියට movies බලන්න POTV එක අලුතින් එකතුණු නාලිකා 4 තමයි සිනමාජී channels කියලා කියන්නේ. මේ channels වලින් පුළුවන් ඔයාලා කැමතිම ජනප්‍රිය movies ඕනම වෙලාවක ඇති වෙනකම් බලන්න. Action, family, scream සහ extra කියන channels 4ෙම ෆිල්ම්ස් වෙන වෙනම තියෙන නිසා ඔබට අවශ්‍ය කැටගරි එකකින් ෆිල්ම්ස් තෝරගෙන කැමති ඕනම වෙලාවක නිදහසේ බලන්න පුළුවන්. එතකොට මේ channels වල තියෙන විශේෂත්වය තමයි ඔයාලට බලන්න බැරිව මිස්සුණු movies, අන්නේ movies කිසිම කරදරයක් නැතුව anytime බලන්න පුළුවන් එක. ඒකට ඉතින් කරන්න තියෙන හරිම පුංචි දෙයයි. ඔයාලගේ POTV එකේ home menu එක ක්ලික් කරන්න. දැන් movies වලට ගියාම තියෙනවා සිනමාජී anytime කියලා. අන්න එතනින් ඔබට පුළුවන් දවස් 7ක් පුරාවට channels 4ම ගියපු movies anytime නිදහසේ බලන්න. අපි හැමෝම මුළු දවස පුරාම බිසිනේ. ඉතින් පුංචි හරි නිදහසක් ලැබෙන්නේ කොයි වෙලාවටද කියලා අපිට කියන්න අමාරුයි. අන්න ඒ නිසා තමයි මේ anytime films බලන්න පුළුවන් සිනමාජී channels 4 අපිට ගොඩාක් වටින්නේ. ඉතින් POTV එකක් තියෙන ඔයාලට ඔන්න දැන් බලවන් පවුල හැමෝම එකතු වෙලා කැමතිම movies දවසේ ඕනම වෙලාවක බලන්න. ෆිල්ම්ස් පාරාදීසක අත්දැකීම විඳගන්න ඔබත් අදම සිනමාජී channel subscribe කරන්න. බටර් උතුරන නාන්න එපා
EGB නැතුව එපා කර ගාන බාබකිව් එපා EGB නැතුව එපා pepperoni pizza එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා ඕ දැන් කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක දැන් කාලේ කෙල්ලන්ට කොල්ලන්ට BOC තමයි ට්‍රෙන්ඩ් එක කාඩ් එකෙන් විතරක්ම නෙවෙයි ස්මාර්ට් පේ හැම තැනකම ඇත්තේ හන්දිය කඩෙත් BOC කනෙක්ට් ගනුදෙනු හරි ලේසිනේ ඒකවුන්ට් ඕපනින් සල්ලි ට්‍රාන්ස්ෆර් ඔන්ලයින් මොබයිල් කරන්නේ BOC එකලා සෙට් වුණොත් බැංකින් හරි ඊසිනේ දිවයිනේ සිව් දෙස නව්‍ය බැංකුකරණයට හුරු කරවන ලංකා බැංකුව ජාතියේ මහා පහන් ටැඹ Butter uturana naan epa EGB නැතුව එපා කර ගාන බාබකිව් එපා EGB නැතුව එපා pepperoni pizza එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා EGB නැතුව කෑම එපා Heels Crest Naimere sausages, the bite that bites back. ඔබ පාසලේ වාර්ෂික මහා ක්‍රිකට් තරගය ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව විකාශය කර ගැනීමට දැන් අවස්ථාව තිබෙනවා. ක්‍රිකට් තරගයේ සජීවීව විකාශය කරන අතරතුර පාසලේ මාධ්‍ය ඒකකයේ දරුදරියන්ට රූපවාහිනී සජීවී විකාශයක තාක්ෂණික සහ මෙහෙයුම් අත්දැකීම් ප්‍රායෝගිකව අත්විඳීමටද අවස්ථාව ලබාගත හැකියි. මෙය අනාගත ක්‍රීඩා මාධ්‍යවේදීන් වීමට සිහින දකින ළමා පරපුරට මාවතක් විවර කර ගැනීමට සුවිශේෂී අවස්ථාවක්. වැඩි විස්තර සඳහා 071 88 40 237 අංකයට අමතන්න. Power Tool වැටෙත් ගොඩ අපිත් ගොඩ We search the world for the finest things for you. Things like sun-kissed European berries, rich chocolate from the world's best cocoa fields, and crisp cashews and fluffy marshmallows in a quirky Australian recipe. Immerich. Experience the world. With BOC Smart Online Banking, my urgent transactions are securely handled.
Now all my bill payments are right at my fingertips. I'm in touch with my BOC card whenever, wherever. Managing my startup fund is just a click away. BOC Smart Online Banking creates time for the important things in life while your banking is done securely with ease and speed wherever you may be. Weren't we supposed to go to the bank today? මේ පාර 2019 ජෝග්‍රේ පේපර් එකේ දෙවනි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් තමයි රිස්ක් එක වැඩිද රිස්ක් එක අඩුයිද ඒ හැමදේම අපි බලන්න ඕනේ. ප්‍රධාන වශයෙන්ම අපි දන්නවා ජල චක්‍රය හරහා තමයි විවිධ ස්ථානවලට ජලය ව්‍යාපාරයේ විකුණුම් ආදායම 125ක් තිබුණොත් ඒ 120 අර සිද්ධාන්තම ලෙස පේනවා සමකතා ලක්ෂ්‍ය පහුවෙලා එක වෙන්නේ. That being said, let us join hands for the most awaited moment of this massive encounter. Ladies and gentlemen, I would like to welcome the following dignitaries. The chief guest of today's event, Mr. Ravi Rajapaksha. The principal of Kinsud College, Mr. Upali Chandrakumara. The principal of Dharmaraj College, Mr. Kamal Arya Singha. The deputy principal of Kinsud College, Mrs. HMPK Navaratna. The deputy principal and the prefect of games of Kinsud College, Mr. J.R. Lanka Francis. The deputy principal of Dharmaraj College, Mr. K.M.R. Konara. The prefect of games of Dharmaraj College, Mr. Salia Samaravikrama. The joint secretary of Dharmaraj College, Mr. Senarath Jayasundara. The joint secretary of Kingswood College, Mr. Gayan Fernando. The president of the All Boys Union of Dharmaraj College, Mr. Dhananjay Panangala. The president of the Kingswood Union, Mr. Suranga Besurya. The master in charge of the Kingswood cricket team, Mr. Nalin Ratnayaka. The master in charge of the Dharmaraj cricket team, Mr. Amarajiva Disanayaka. The master in charge of the Dharmaraj cricket team, Mr. Amarajiva Disanayaka. The head coach, Mr. Piyal Salgadu, and assistant coach, Mr. Saumya Piyasena of Kingswood College. The deputy principal of Dharmaraj College, Mr. Damita Narampanava. The head coach, Mr. Champika Sirivardhana, and assistant coach, Mr. Naveen Dilshan of Dharmaraj College. The head coach, Mr. Piyal Salgadu, and the assistant coach, Mr. Saumya Piyasena of Kingswood College. The president of Kingswood Cricket Wing, Mr. Gayan Fernando, and the president of Dharmaraja Cricket Foundation, Brigadier Tanuja Godewata, and all others who are present here today at the closing ceremony of the 116th Battle of the Maroons. Ladies and gentlemen, it's time to present the tokens of appreciation. We cordially invite the chief guest for today's evening, Mr. Ravi Rajpaksha. The principal of Dharmaraja College, Mr. Kamal Arya Singha. The principal of Kinsud College, Mr. Upali Chandrakumara. The prefect of games of Dharmaraja College, Mr. Salia Samaravikrama. The prefect of games of Kinsud College, Mr. J.R. Lanka Francis.
the Director of Student Services and Outreach of the Slit University, Mr. Udita Gamage. The General Manager of Kandy, Kurunagala and Jaffna branches of the Slit University, Mr. Manuja Somaratna. And the Senior Manager of Marketing representing Nestle Lanka PLC, Mr. Damita Kulatunga, to stand in front of the backdrop. Firstly, we cordially invite the Prefect of Games of Dharmaraj College, Mrs. Sali Samaravikrama, and the Prefect of Games of Kingswood College, Mr. J.R. Lanka Francis, to present the tokens of appreciation. Ladies and gentlemen, the match commissioner of the 116th Battle of the Maroons, Mr. Sadun Surya Rachi. If not for their commitment, the game would not have ended productively. Please give a round of applause for the umpires of the match, Mr. Ranganath Prasanna, and Mr. Nayanjit Chavinder. The scorers of the 116 Battle of the Maroons, Mr. Shifan Wahid, Mr. Rangasaman, Ladies and gentlemen, to deliver the tokens of appreciation, I cordially invite the Principal of Dharmaraj College, Mr. Kawalare Singh. Ladies and gentlemen, the Master in Charge of the Kingswood team, Mr. Nalin Ratnayaka. Ladies and gentlemen, the Kingswood team for the 116th Battle of the Maroons, Menuka Veerasinghe, Buddhika Namakirti, Nadisha Janit Bandar Nayaka, Malula Vijayatunga, Sanuka Kasturi,
Ronald Steven. Noshan Padmasekara. Yojit Hettiarachchi. Yosat Abekon. Amiru Amanupura. Kendula Pihilianga. Gauranga Bandara. Adil Sharif. Nikeshela Nanayakara. Dinuka Sandaruan Navaratna. Abdul Hakam. Kavija Gamage. The vice captain of the Kinsu team, Nenuka Disanayaka. The vice captain of the Kinsu team, Ravilu Bandara. Ladies and gentlemen, the captain of the Kinsu team, Amesh Rupasinghe. Ladies and gentlemen, the head coach of the Kinsu team, Mr. Pial Salgado. The assistant coach of Kinsu College, Mr. Dilshan Vitarana. The director of cricket, Mr. Tissa Vijayaratna.
Thank you, sir. This invitation goes to the principal of Kingswood College, Mr. Upali Chandrakumar, to present the tokens of appreciation. The master in charge of cricket of Dharmaraja College, Mr. Amarajeeva Disanayaka. Ladies and gentlemen, the cricket team of Dharmaraja College for the 116 Battle of the Maroons. Dinuka Moragammana. Irusha Jayawardana. Shehan Marasinghe. Chamat Bandara. Hirun Hirigi Ganage. Taridu Varnakulage. Kavidu Gunaratna. Tilan Vikramatunga. Kalana Herat. Dakshita Manukalpa. Rusiru Bandara. Naveen Jayavira. Arosha Mahagedara. Nisala Aberatna. Onajit Silva. Malisha Rajakaruna. Isuru Pannala. Pulidu Pereira. The vice captain of the Dharmaraja team, Dulara Bandulasena.
And finally, the captain of the Dharmaraja team, Master Tisaruwan Ninayaka. Thank you, sir. The head coach of Dharmaraja College, Mr. Champika Sirivardhana. The assistant coach of Dharmaraja College, Mr. Naveen Dilshan. Thank you. Ladies and gentlemen, now it's time to present the significant awards of the day. Ladies and gentlemen, I cordially invite the Director of Student Services and Outreach of the Slit University, Mr. Udita Gamage, to present the award for the best bowler of the 116th Battle of the Maroons. Ladies and gentlemen, the best bowler of the 116th Battle of the Maroons, Pulidu Pereira. Thank you, sir. Next, I invite the General Manager of Kandy Kurunegala and Jaffna branches of the Slit University, Mr. Manuja Somaratne, to present the awards. Ladies and gentlemen, the best fielder of the 116 Battle of the Maroons is Isuru Pandala from Dharmaraja College for his wonderful performance for 5 catches and 1 stumps. Thank you, sir. To present the award for the best batsman, I cordially invite the Senior Manager of Marketing representing Nestle Lanka PLC, Mr. Damita Kulatunga. Apologies. To present the award for the best batsman, I cordially invite the General Manager of Kandy, Kurunegala and Jaffna branches of the Slit University, Mr. Manuja Somaratne. Ladies and gentlemen, the best batsman of the 116th Battle of the Maroons, securing a total of 66 runs, Amesh Rupasinghe. Thank you, sir. Finally, I respectfully invite the chief guest of the 116th Battle of the Maroons, Mr. Ravi Rajapaksha, to distribute the awards. Ladies and gentlemen, the man of the match of the 116th Battle of the Maroons is Nisala Beradna from Dharmaraja College. As there is no outright winner for the 116th Battle of the Maroons,
the TB Tennakon Memorial Challenge Trophy will be retained by Dharmaraj College. I cordially invite the two captains of both teams, Master Tisaruwani Nayaka of Dharmaraj College and Master Amesh Rupasinghe of Kinsud College to receive the TB Tennakon Memorial Challenge Trophy from the chief guest of today's event, Mr. Ravi Rajpaksha. Ladies and gentlemen, put your hands together for the wonderful performance of the 116 Battle of the Maroons. Thank you, sirs. All is well that ends well. We have to come to the end of yet another successful battle of brotherhood. The 116 Battle of the Maroons has been a success due to the helping hand extended by various individuals and parties. I invite Master Jenugata Silva to deliver the vote of thanks. A very good evening, ladies and gentlemen. With the prior permission of the Venerable Theatre, the chief guest of today's event, Mr. Ravi Rajpaksha, the principals, deputy principals, assistant principals, joint secretaries, presidents of the All Boys Union, the prefects of games, the masters in charge, the coaching staff members of both the schools, dear teachers, and my dear brothers. It is with an immense pleasure I stand here presenting the word of thanks on behalf of Dharmaraja Kinsud Brotherhood, which lasted for decades. First and foremost, our sincere gratitude goes out to the chief guest, Mr. Ravi Rajpaksha, for gracing this occasion amidst their busy schedule. Next, I would like to direct my sincere gratitude towards the principal of the Dharmaraja College, Mr. Kamal Arya Singha, and principal of Kinsud College, Mr. W.D.U. Chandrakumara, the deputy principals and assistant principals of both the colleges for their constant guidance and support, which ultimately contributed to execute this encounter in a splendid manner. Our heartfelt gratitude and three hearty cheers goes out to our official sponsors for financially aiding us to make this event a reality. Namely, our main sponsor, Sri Lanka Institute of Information Technology, also known as SLIT, helping us discover our future, the bankers to the nation, the Bank of Ceylon, Nestle Lanka for providing good food, good life, and Ceylon Cold Stores Private Limited, also known as Elephant House, quenching thirst for generations. We are forever grateful for the immense support rendered by the Joint Committee and Joint Secretaries of Dharmaraj College, Mr. Senarat Jayasundara, and the Joint Secretary of Kinsud College, Mr. Gayan Fernando, the President of the All Boys Union of Kinsud College, Mr. Tissa Vijay Ratna, and his committee, the President of the All Boys Union of Dharmaraj College, Mr. Dhananjay Panangala, and his committee for the countless hours they dedicated in order to pull off such a magnificent event as this. Next, I would like to express my utmost gratitude to the Prefect of Games of Dharmaraj College, Mr. Salya Samaravikrama, the Prefect of Games of Kinsud College, Mr. Lanka Francis, the Master in Charge of the cricket team of Dharmaraj College, Mr. Amarajiva Disanayaka, the Master in Charge of the cricket team of Kinsud College, Mr. Nalin Ratnayaka, for your invaluable dedication. I now would like to thank the head coach of the cricket team of Dharmaraj College, Mr. Champika Sirivardhana, assistant coach, Mr. Naveen Dilshan, and the coaching staff of Dharmaraj College, and then the head coach of Kinsud College, Mr. Piyal Salgado, the assistant coach, Mr. Dilshan Vitharana, the coaching staff of Kinsud College for polishing and enhancing the skills of our cricketers to such high standards.
I would like to humbly recognize and congratulate both teams of Dharmaraj College, which was led by Tisaruwanni Nayaka, and Kingswood College, which was led by Amesh Rupasinghe. Next, I would like to express our delightfulness to the match commissioner, SLCA Excom.